අයිබෝන් සුබ උදෑසනක් 72 වන රන් මහා සටන් සමගින් සම්බන්ධ වන අද දෙවැනි දවස මොරටු මහා විද්‍යාලය සහ ශ්‍රී සුමංගල විද්‍යාලය අතරයි මේ 72 වන රන් මහා සටන පැවැත්වෙන්නේ. මොරටුව ද සොයිසා ක්‍රීඩාංගණයේ සිට ද පපරේ හරහා අපත් සමගින් සම්බන්ධ වන ඔබට ආරාධනා කරනවා අද දිනේ පුරාවට රැඳී සිටින්න අපත් සමගින් පන්දුවෙන් පන්දුව විස්තර ගෙනීමට අප සූදානම් ද පපරේ හරහා. ඊයේ දිනේ කාසිය වාසිය ජයග්‍රහණය කරේ මොරටු මහා විද්‍යාල නායකයා ආරාධනා කරනවා පානදුර ශ්‍රී සුමංගල විද්‍යාල කණ්ඩායමට පන්දුවට පහර දීමට. ප්‍රථමින්ම සඳහා පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලය ලකුණු 282ක් ලබා ගන්නවා කඩලු 8කට. ඔවුන් ඉනිම අත්හිටවනවා. එහිදී අර්ධ ශතක ත්‍රිත්වයක් වාර්තා කිරීමට සුමංගල විද්‍යාලය පිතිකරුවන් සමත් වෙනවා. එහිදී ගායත්‍ර ලකුණු 84ක් පන්දු 130කින්, එවැගේම එරංග ලකුණු 64ක්, එවැගේම ලහිරු ලකුණු 52ක් එම අර්ධ ශතක ත්‍රිත්වය සමගින් ඔවුන්ගේ ලකුණු පුවරුව ඉතාමත් ශක්තිමත් තැනකට ඔසවා තැබීමට ශ්‍රී සුමංගල විද්‍යාලයේ පිතිකරුවන් සමත් වෙනවා. මොරටු මහා විද්‍යාලය ඊයේ දිනේදී පන්දුවට පහර දීමට පැමිණෙනවා. කෙසේ වෙතත් ඔවුන්ගේ එක් කඩුල්ලක් ගිලිහී යනවා. ගිලිහී යන කඩුල්ල ඔවුන්ගේ නායකයා එක් ලකුණක් පමණයි ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ ඔහුට. කඩු ලබාගත් ක්‍රීඩකයා ලහිරු, ඔහු ලකුණු 7කට එක් කඩුල්ලක් ලබාගෙන තිබෙනවා. මොරටු මහා විද්‍යාලය මේ වන විට ලකුණු 259ක් සුමංගල ප්‍රථම ඉනිමට වඩා. මෙම 72 වන මහා ක්‍රිකට් තරගයේ මිට පෙර 71 වතාවක් පවත්වා තිබෙනවා. එයින් තරග 8ක ජය පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයත්, ඒ වගේම මොරටු විද්‍යාලයේ අවස්ථා 7කදී ජයග්‍රහණ වාර්තා කර තිබෙනවා. තරග 56ක් ජයග්‍රහණ ජය පරාජයෙන් තොරව අවසන් වී තිබෙනවා. අපි බලමු අද දවසේදී මොරටු මහා විද්‍යාලයට මේ ජයග්‍රහණ 7-8ක් කරගෙන සම කර ගැනීමට හැකියාවක් ලැබෙද? එසේත් නැත්නම් පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයට ඔවුන්ගේ නවවන ජයග්‍රහණය ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙයිද කියා. මේ වන විට කණ්ඩායම් දෙකේම ක්‍රීඩකයින් ඇග උණුසුම් කිරීමේ ව්‍යායාම වල නිරත වනවා. තමත් හොඳ තරගයක් ඊයේ දවසේදී අපිට දැන් දිස්වන්නේ මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම සහ ශ්‍රී සුමංගල විද්‍යාලයේ කණ්ඩායම. විදුෂ පීරිස් මොරටු මහා විද්‍යාලයේ නායකයා, කවිඳු ගායත්‍ර, රසික් දිල්ෂාන්, මන්මිත් දුරංක සිල්වා, ක්‍රිෂාන් එරංග තමත් හොඳ සමබර කණ්ඩායමක් මොරටු විද්‍යාලයේ කණ්ඩායම. ඒ වගේම ශ්‍රී සුමංගල විද්‍යාලය මහිත් අපුහාමගේ නායකත්වයෙන් තරගවදින්නේ. මයිදානයේ කණ්ඩායම් දෙකම ඉතාමත් හොඳ සූදානමකින් සිටිනවා මෙම 72 වන මහා තරගයේ වර්ණවත් කිරීම සඳහා. විශේෂයෙන්ම ඊයේ දවසේදී ශ්‍රී සුමංගල විද්‍යාලයේ පිතිකරුවන්ගේ දක්ෂතා සියල්ලන් අතරේ කතා බහට ලක් වුණා. අපි පිටි වෙත මදක් අවධානය යොමු කරමු. හැත්තෑ දෙවන රන් මහා සටන ඊයේ දිනේදී ද සොයිසා ක්‍රීඩාංගණයේදී ආරම්භ වුණා ශ්‍රී සුමංගල විද්‍යාලය සහ මොරටු විද්‍යාලය අතර. ඊයේ දිනේදී මාගේ නම් තරගයේ වීරයා ඊයේ දිනේට ඔහු පිත්තෙන් ලකුණු 84ක් ලබා ගත්තා ශ්‍රී සුමංගල විද්‍යාලයේ උපනායකයා කවිඳු ගායත්‍ර. කවිඳු අද දිනේ මා සමග සිටිනවා. කවිඳු ඊයේ දිනේදී ශතකයේ මගහැරී ගියා. ක්‍රීඩකයෙකුට මහා තරගයක ශතකයක් කියන සෑහෙන අමරණීය ශතකයක්. ඒ නිසා වෙන්න තරමක දුකක් ඇති. මොකද උනේ ඊයේ? මුලින් විකට් එකට ගියේ මේ බෝඩ් එක කරගන්න තමයි මම හිතනවා මම ඒක කරා කියලා. ශතකයේ මගහැරී යාම පිළිබඳව ඊයේ දිනේදී කොපමණ දුකක් ඇති වුණාද? මම හිතන්නේ ගෙදර කට්ටියත් ගොඩක් දේවල් කතා කරන්නේ නැති යාළුවොත් එක්ක. ඔව් මේ පොඩි දුකක් තියෙනවා. ඒ වුණාට අපි හැදුවේ බෝඩ් එක ඉක්මනට කරකවලා ලකුණු 280ක් වගේ දාගන්න. මම ඒක කරේ හින්දා ලොකු දුකක් නැහැ. හොඳයි. ඒ වගේම දැන් අද දිනය තරමක් ඔබට තිබෙන්නේ ඊයේ දිනේදී ලකුණු 23 එක් කඩුල්ලකට මොරටු විද්‍යාලයේ. අද දිනේ ඔවුන් දවා ගැනීම සඳහා සැලසුම් කොහොමද? ඔබ තනතිරුව දුටු ආකාරය අනුව තනතිරුව දග කැවෙනවා. තවමත් වේග පන්දු සහායක් තිබුණාද? කුමක්ද තනතිරුව පිළිබඳව තක්සේරුව? දග පන්දු යන්නන්ට ලොකු සහයෝගයක් තිබ්බේ නැහැ. අපේ පේසර් තමයි ගොඩක් මේ මොකක් කරුණොත් වෙන්නේ. අපි මුලින් එක පැත්තේ බෝල් කරන් ඉන්න තමයි ඉන්නේ. ඒගොල්ලන් පාරල් ගස්සා. දැන් කවිදු 4 වෙනි වසරේ ක්‍රීඩකයෙක් ඔබ ශ්‍රී සුමංගල විද්‍යාලයේ මහා තරග 4ක් ක්‍රීඩා කොට තිබෙනවා. ඔබගේ අවසාන වසර ජයග්‍රහණයක් බලාපොරොත්තු වෙන ක්‍රීඩා කරනවද?
අනිවාර්යෙන් අපි ජයග්‍රහණය කරන තමයි ක්‍රීඩා කරන්නේ මේක. හොඳයි කවිදු ගායත්‍ර සමග තමයි අද දිනේ අපි කතා කරේ. ඊයේ දිනේදී ලකුණු 84ක් ලබා ගත්තා. ඒ වගේම ශ්‍රී සුමංගල විද්‍යාල කණ්ඩායමේ කරුණු රකින්නාහු උපනායකයා. ඉතින් අපි සුබ ප්‍රාර්ථනා කරනවා කවිදුට. කවිදු සමග අපි එකතුනේ. ඔබට මම හිතන්නේ අපි සුබ ප්‍රාර්ථනා කරනවා එක් දින තරගයක් හොඳින් කරන්න ලැබේවා කියලා. එයනුව අද දවසේදී මොරටු මහා විද්‍යාලය සහ පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලය අතර මෙම 72 වන මහා ක්‍රිකට් තරගයේ ඩයලොග් TV නාලිකාංක 127න් ThePapare TV2 හරහා ඔබට නැරඹිය හැකි. ඒ වගේම thepapare.com වෙබ් අඩවිය හරහා ඔබට අද දවසේදී මෙම තරගය නැරඹීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම අපි මතක් කර යුතුයි කොළඹ SSC ක්‍රීඩාංගණයේ පැවැත්වෙනවා DS විද්‍යාලය සහ මහානාම විද්‍යාලය අතර මහා ක්‍රිකට් තරගයේ 18 වන මහා ක්‍රිකට් තරගය. එය කෙරෙහිත් විශාල ප්‍රේක්ෂක අවධානයක් යොමු වී තිබෙනවා. එයත් පන්දුවෙන් පන්දුව විස්තර දැන ගැනීමට සුපහැදිලි දසුන් සමගින් දැක බලා ගැනීමට ThePapare හරහා ඔබට අවස්ථාව ලබා දී තිබෙනවා. අද දවසේදී මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම පන්දුවට පහර දෙන කණ්ඩායම මම හිතන්නේ සුමංගල විද්‍යාලයේ කණ්ඩායමට විශාල අවස්ථාවක් තිබෙනවා. මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 200කට අඩු සංඛ්‍යාවක නවතාගත හොත් මේ තරගයට ප්‍රබල තැනක සිටිනවා නොවනුමානයි මොරටු විද්‍යාලයේ ක්‍රීඩකයන්. පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ ක්‍රීඩකයන් විශේෂයෙන්ම අපි කතා කරන්නට ඕනේ මේ වන විට එක් කඩුල්ලක් දැවී ගොස් හමාරයි මොරටු මහා විද්‍යාලයේ. ඒ මොරටු මහා විද්‍යාලයේ නායකයා හයිත් අප්පුහාමි ඔහුට එක් ලකුණක් පමණයි ලබා ගැනීමට හැකියාව ලැබෙන්නේ. දිගින් දිගටම මම හිතන්නේ පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ ක්‍රීඩකයන් මේ තරගයේ තම අනසක පතුරමින් සිටින ආකාරය අපිට දැක් ගැනීමට අවස්ථාව ලැබුණා. ඊයේ දිනේදී අපි දැක්කා තරමක් කොළ පැහැති තනතිරුවක් තමයි ලැබුණේ. කෙසේ වෙතත් වේග පන්දු යවන්නන් හරියාකාරයෙන් ප්‍රයෝජන ගත්තාද කියලා තරගයේ මුල් භාගයේදී අපිට සැකමතු වෙනවා. ඒ අවසරයෙන් ශ්‍රී සුමංගල ක්‍රීඩකයන් ඔවුන්ගේ ලකුණු පුවරුව ඉතාමත් ප්‍රබල ස්ථානයක ලකුණු 280 සීමාවෙන් එහාට රැගෙන යාමට ඔවුන්ට හැකියාව ලැබුණා. මතක් කර යුතුයි පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ පුහුණුකරු ප්‍රධාන පුහුණුකරු අසේල පෙරේරා, ඒ වගේම සහාය පුහුණුකරු දිනුක ගොඩකන්ද, ඒ වගේම මොරටු මහා විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරු සංජේ දිසානායක ඔවුන්ගේ ගුරු හරුකම් යටතේ මේ යෝන් ක්‍රීඩකයන් අද දවසේදී මේ 72 වන මහා ක්‍රිකට් තරගය වර්ණවත් කරන්නේ. අපි අසේල ලක්සිසි සිටිනවා. අපි බලමු අද දවසේදී තනතිල්ල මොන ආකාරයෙන්ද කියා. Good morning everyone and welcome back to the Dissocia Stadium as we are just few moments away from the beginning of the second day in the 72nd Battle of the Goals encounter between Sri Sumangala College Panadura and Moratu Maha Vidyalaya. Yesterday this surface produced 305 runs for the loss of 9 wickets. And if we take a look at the surface today, yesterday we had a lot of grass, but today the grass covering has disappeared in a sort of way and most of the grass which are available has dried down. So because of that, this will be a good pitch for batting on the second day. But as you can see, there are some cracks here. There are some very visible cracks around the middle part of the surface. So because of that, the spinners might get into play later in the day. So for Moratu Maha Vidyalaya, the biggest threat will be Vishva Lahiru, and if they can manage to play well against Vishva Lahiru and manage to get some good runs, this will be a very good pitch to bat on. So unless the cracks come into play, this will be a very good pitch to bat on. So Moratu Maha Vidyalaya, they'll have to get through the first few overs because the ball is still relatively new, and after that the batting will get easier. වාර්තාව රැගෙන ආවේ ලක්සිසි. මම හිතන්නේ ඊයේ දිනයට තරමක් සමාන තනතිරුවක් තමයි අද දවසේදීත්. ඒතරම් වෙනසක් අපිට දක ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. තනකොළ තිබෙනවා. විශේෂ කාරණය කඩතොළු යම් තාක් ප්‍රමාණයකට වැඩි වී තිබෙනවා අද දවසේදී. ලක්සිසි සඳහන් කර ආකාරයට තරගයේදී දඟපන්දු යවන්නන්ට යම් කිසි සහායක් දැක්වීමට ඉඩ ප්‍රස්තාව ලැබීමට නියමිතයි. ඒ වගේම
පිතිකරුවන්ට හොඳ අවස්ථාවක් තිබෙනවා දවසේදී ලකුණු රැස් කිරීම සඳහා. මෙය ඉතාමත් යෝග්‍යයි කියලා තමයි අපිට බැලු බැලමට තනි තිල්ල පරීක්ෂා කිරීමේදී අනුමාන කර හැක්කේ. කෙසේ වෙතත් මොරටු මහාවිද්‍යාලයේ අද දවසින් හොඳින් පන්දුවට පහර දිය යුතුයි. මොකද මේ වන විට ශ්‍රී සුමංගල විද්‍යාලයේ සිටින්නේ ඉතාමත් ප්‍රබල ස්ථානයක. ඔවුන් ඉතාමත් හොඳ ප්‍රථම ඉනිමක් ක්‍රීඩා කරා. ඒ වගේම ඊයේ දිනේදී එක් කඩුල්ලක් ලබා ගත්ත මේ තනතිරුව අපිට දැක ගැනීමට හැකියාව ලැබෙනවා. ඊයේ දිනේ වගේම ඉතාමත් හොඳ තනකොළ තිබෙනවා. ඒ වගේම යම් තැන්වල කඩතොළු මතු වී තිබෙන ආකාරයක් පෙන්눔 කරනවා. මෙය දඟපන්දු යවන්නන්ට මේ තරගයේදී යම් කිසි වාසියක් ලැබීමට ඉඩ කඩ ඇති බවයි අපි අනුමාන කරන්නේ. බලමු. කෙසේ වෙතත් දැන් ක්‍රීඩකයන් ප්‍රවිෂ්ඨ වෙනවා ක්‍රීඩා පිටනිය තුළට. මේ මොරටුව ද සොයිසා ක්‍රීඩාංගණයේ අද දවසේදී පැහැබර කාලගුණයක් පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ කණ්ඩායමයි පන්දු යවන්නේ. අද දවසේදී පන්දුර පහර දෙන්නේ මොරටුව මහා විද්‍යාලයේ කණ්ඩායම. එක් කඩුල්ලක් ඔවුන්ගේ අහිමි වී තිබෙනවා. ලකුණු 23යි ඊයේ දිනේදී ඉනිම නවතන විට මහිතප්පු හාමි දැවී ගිය කඩුල්ල මොරටු මහා විද්‍යාලයේ නායකයා ඔහුට එක් ලකුණක් පමණයි ලබා ගැනීමට හැකියාව ලැබුණේ ඊයේ දවසේදී. කඩුල්ල ලබාගත් ක්‍රීඩකයා අර්ධ ශතකලාභී විශ්ව ලහිරු. ඔහු පිත්තෙන් අර්ධ ශතකයක් ලබාගත් සුමංගල විද්‍යාලය වෙනුවෙන්. ඒ වගේම පන්දුවෙන් දස්කම් දක්වමින් මොරටු මහා විද්‍යාලයේ ප්‍රථම කඩුල්ල උදුරා ගැනීමට සමත් වෙනවා. ඔහු ඊයේ දිනේදී ලකුණු 7කට එක් කඩුල්ලක් දවා ගත්තා. මම හිතන්නේ මෙවැනි දක්ෂතා අනිවාර්යයෙන්ම විශාල තර්ජනයක් වනවා මොරටු මහා විද්‍යාලයට. ඔවුන් දැන් මේ සිටින අඩියෙන් ඉදිරියට පැමිණීමට නම් මෙම පිතිකරුවන් දෙදෙනා පන්දුවර 10ක් හෝ 15ක් මේ තරගයේ මුල් භාගයේදී ක්‍රීඩා කර යුතුමයි. හොඳ සම්බන්ධතාවයක් අවශ්‍යයි. මේ ලකුණු 200 තව 59ක් ලකුණු 259ක් මේ පිටින් සිටින්නේ. ලකුණු 283ක ඉලක්කයක් තමයි මොරටු මහාවිද්‍යාලයේ ක්‍රීඩකයන් තිබෙන්නේ. ඉතින් මේ ඉලක්කය හඹාගෙන යාමට නම් තාම හොඳ ඉනිම් කිහිපයක්, ඒ වගේම විශේෂම කාරණය හොඳ සම්බන්ධතා කිහිපයක් මොරටු මහාවිද්‍යාලයේ පිටුකරුවන්ගෙන් අත්‍යවශ්‍යයි. ඒ වගේම සුමංගල විද්‍යාලයේ පැත්තෙන් ගත්තාම මේ වන විට ඉතා ප්‍රබල ස්ථානයක සිටිනවා. ඔවුන් මෙම සිටින ප්‍රබල ස්ථානය ආරක්ෂා කර ගැනීමට නම් අනිවාර්යයෙන්ම අද දවසේදී කඩුල්ලක් හෝ දෙකක් වේලාසන ලබා ගැනීම සිදු කළ යුතුමයි. තරගය ආරම්භ කිරීමට සියල්ල සූදානම්. විහඟ මෙන්ඩිස් දකුණ පිටුකරු පදු 51ක් තුල ලකුණු 12ක් ලබාගෙන තිබෙනවා. ඒ වගේම අනෙක් කන්තෙන් ඉසුරු ෆර්නැන්ඩෝ ඔහු පන්දු 34ක් තුල ලකුණු 9ක් ලබා කඩුල්ලේ සිටිනවා. එක් 4 පහරක්ද ඔහුගේ ඉනිමට අන්තර්ගතයි. කෙසේ වෙතත් මේ පිතිකරුවන් දෙදෙනා යම් තාක් දුරකට පිටියේ ස්ථාවර විය යුතුයි අද දවසේදී. රසික දිල්ෂා ඔහු ඊයේ දවසේදී පන්දුවාර 5ක් ක්‍රියාත්මක කරනවා. ලකුණු 4ක් පමණයි ලබා දෙන්නේ. දකුණත් වේග පන්දු යවන්න. බලමු අද දවසේදී මොරටු මහා විද්‍යාලයේ කොයි ආකාරයෙන්ද තමයි ඉනිම ආරම්භ කරන්නේ. කටුපැත්ත අන්තයෙන් පන්දු යැවීම සඳහා දිල්ෂාන් සූදානම්. විසුරුචාරයන් මත් සමග සම්බන්ධ වනවා හරිත් පෙරේරා. සුබ දවසක් හරිත්. සුබ දවසක්. මුල්ම පන්දුවෙන් ලකුණු ලබා ගැනීම හරහා අපිට පොඩි ඉඟියක් ලැබෙනවා. ඉතාමත් ප්‍රවේගකාරී නොවුනත් අවශ්‍ය ප්‍රමාණයට ලකුණු ලබා ගැනීමේ වේගයක් රඳවා ගනිමින් තරගයට අවතීර්ණ වීමට මොරටු මහා විද්‍යාලය ගන්න උත්සාහය. මේදී මම නම් ඇත්ත වශයෙන් බලාපොරොත්තු වෙනවා ඔවුන් අඩුම තරමේ ලකුණු 225 සීමාවට ළඟා වෙයි කියලා. මේ තනතිරුවේ මාදුටුව පරිදි ඔවුන්ට විශාල අභියෝගයක් නැහැ පන්දුවන්නන්ගෙන්. ඔවුන්ගේ පිතිකරණය හරිහැටි ඉටු කරගත්තොත් ඔවුන්ට ලකුණු රැස් කර ගැනීම මම හිතන්නේ ඊතරම් අසීරු කාර්යයක් වීමට බොහෝ දුරට ඉඩ තියෙනවා.
විශේෂයෙන්ම ඊයේ දවසේදී අපි දුටුවා පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ ප්‍රතිකරුවන් ඉතාමත් පහසුවෙන් ලකුණු රැස් කරන ආකාරය. විශේෂයෙන්ම මොරටු මහා විද්‍යාලයේ ක්‍රීඩකයන් අපි බලාපොරොත්තු වුණා කාසිය වාසිය ජයග්‍රහණය ප්‍රථමයෙන් පන්දු යැවීම සඳහා තෝරාගත්තේ. ඔවුන් එහි වාසියක් ලබා ගත්තේ නැහැ. හැබැයි පන්දු අර කිහිපයක්ම ඔවුන් ආරම්භ කඩුල්ල වෙනුවෙන් සුමංගල විද්‍යාලයේ ක්‍රීඩකයන් ලකුණු 67ක් එක් කරා. තමත් හොඳ සම්බන්ධතාවයක්. ඒ වගේම ඊයේ දවසේදී සුමංගල විද්‍යාලයේ පිටිකරුවන්ට හැකියාව ලැබෙනවා අර්ධ ශතක ත්‍රිත්වයක් වාර්තා කරන්නට. අද දවසේදී මම හිතන්නේ මොරටු විද්‍යාලයේ පිටිකරුවන් මේ ආදර්ශයට ගත යුතුයි. මෙන්න දෙවන පන්දු. ඒ ඉනිම පුරා ශ්‍රී සුමංගල විදුහල වෙනුවෙන් අර්ධ ශතක සම්බන්ධතාවයන් 4ක් පැවතුණා. මුල් කඩුල්ලටත් පැවතුණා, අටවන කඩුල්ලටත් පැවතුණා. ඒ නිසා ඒ සම්බන්ධතාවයන් පවත්වා ගැනීමේ වැදගත්කම අපට පුන පුනා සඳහන් කරන්න වෙනවා. මොකද මේ තනතිරුවේ එතරම් ලොකු වෙනස් වීමක් අප දකින්නේ නැහැ. නමුත් දැන් තියෙන්නේ මන්දාරම් කාලගුණ තත්වයක්. සෑහෙන බලාකුළු ක්‍රීඩා පිටිය ඉහළහසේ වගේම වටපිටාවේ. ඒ නිසා පන්දුවේ දෝලනය වැඩිපුර තිබෙන්න පිළිවන්. ප්‍රථම කඩුල්ල ඉතාමත් හොඳ පන්දුවක්. කඩුල්ල තුලටයි පන්දුව දෝලනය වන්නේ. දිල්ෂාන් ක්‍රියාත්මක වනවා. දවසේදී මොරටු විද්‍යාලයේ දෙවන කඩුල්ල ප්‍රථම පන්දුවරේදීම දවා ගැනීමට ඉතාමත් හොඳ පන්දුවක්. ඒ අවස්ථාවේ සම්පූර්ණයෙන්ම පිටිකරු පරාජයට පත් කරා. මෙන්න එහි පුනරූපණය. ශේහර ප්‍රනාන්දු ඉතාමත් හොඳින් පන්දුවට පහර දුන්නා. මම ඒ දෝලනය ගැන කතා කරා. නිවැරදි පතිතයක් තිබ්බා ඒ අවස්ථාවේදී. ඒ තමයි කඩුල් දවා ගැනීමේ වැඩි වාසිය. ලකුණු 9කට ශේහර ක්‍රීඩා පිටියෙන් ඉවත් වෙනවා. 24ට කඩුළු 2යි මොරටු මහා විද්‍යාලය. මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුනේ. නෑ වෙන්න බෑ. දවසක් බැලුමක් පුම්මන්න ගිහින් නෑ වෙන්න බෑ. කොහොම මොනවාද සීයේ? අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි. වෙන්න බෑ. නෑ වෙන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් ඇන්කර් නිව්ඩල් ෂේක් කන්න පුළුවන් බීමක් බොන්න පුළුවන් කෑමක්. මොරටු මහා විද්‍යාලය ලකුණු 24යි. ඔවුන්ගේ දෙවන කඩුල්ල අද දවසේදී ක්‍රියාත්මක කර ප්‍රථම ඕවරයෙන්ම ලබා ගැනීමට හැකියාව ලැබුණා. මෙන්න නවක පිටිකරු සිතුමින කුලතුංග. ඔහු තරග 13ක් ලකුණු 517ක් ලබා තිබෙනවා. එවර පායිනට එපිටින් පතිතු පන්දුවට 1 ලකුණක් ලබා ගන්නවා. කෙසේ වෙතත් මොරටු මහා විද්‍යාලයේ ක්‍රීඩකයන් ඔවුන්ගේ දෙවන කඩුල්ලක් දැවී ගියා. මම හිතන්නේ මේ සිදු නොවිය යුතුයි. අපි දිගින් දිගටම කතා කරා මෙම තන්නිල්ල පිටිකරුවන්ට අද දවසේදී යෝග්‍ය තනතිරුවක්. කෙසේ වෙතත් එම කඩුල්ලේ සම්පූර්ණ ගෞරව පන්දු යවන්නාට හිමි වී යුතුයි. හරිත් තාම හොඳ පන්දුවක්. ඉතාමත් හොඳින් පන්දු යැවීම සිදු කරා ඊයේ වේගය සහිතව. නමුත් හරි පතිතයක් අප දුටුවේ නැහැ කඩුල්ල කෙලින්. නමුත් අද ඔහුට හොඳ උපදෙස් ලැබී ඇති ආකාරයට පෙනියන්නේ රසික දිල්ෂාන්. ඒ නිසා අද දිනේ ප්‍රතිවාදී පිටිකරුවන්ට විශාල හිසරදයක් වීමට බොහෝ දුරට ඉඩ තිබෙනවා. මේ පවතින කාලගුණ තත්ත්වය යටතේ ඔහුගේ ඉපිලීම ඒ වගේම දෝලනය හරිහැටි පාලනය කරගත්තොත් පිටිකරුවන්ට අඩුම තරමේ මුල් පැය තුලදී යම් ප්‍රමාණයක හිසරදයක් වීමට ඔහුට හැකියාවක් ලැබේ. මොරටු විද්‍යාලයේ මේ ප්‍රථම කඩුල්ල ලබා ගත්තේ විශ්ව ලහිරු. ඔහු මොරටු විද්‍යාලයේ නායකයාගේ කඩුල්ල මහිතප්පුවාමගේ කඩුල්ල 1 ලකුණකට දවා ගැනීමට සමත් වුණා. ඉනන්තුරු අද දවසේදී ක්‍රියාත්මක කරන ප්‍රථම පන්දුවාරයේම රසික දිල්ෂාන් සමත් වෙනවා මොරටු විද්‍යාලයේ දෙවන කඩුල්ලත් ලබා ගන්න. සමස්ත තරගයේම අරගෙන බැලූ කල මෙන්න පන්දු පිටිය සකසන ආකාරය සුමංගල විද්‍යාලයේ නායකයා සමස්ත තරගයේම අරගෙන ගත් කල පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ ප්‍රබල ස්ථානයක සිටින මේ වන විට ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙකු වෙනුවට එක ස්ලිප් ක්‍රීඩකයයි ලෙග් ගලි ක්‍රීඩකයෙක් ඉන්නවා. විදුෂ පීරිස් නායකයා ලෙග් ගලි හැටියට කටයුතු කරන්නේ එහෙම නැත්නම් බෑක්වර්ඩ් ෂෝට් ලෙග් හැටියට කටයුතු කරන්නේ වමත් පිටිකරුවා විහංග මෙන්ඩිස් හමුවේ. අර දෙවි ගිය ආකාරය
තාමත් හොඳ දෝලනයක්. පතිතය සහ දෝලනය වේගය කොහොමත් ඔහුගේ තිබෙනවා. තාමත් හොඳයි. නිවැරදි තාක්ෂණයෙන් පන්දුව පිතිකරුවා වෙතට යොමු කළේ. හොඳ සමබරතාවයක් සහිතව පන්දුව පිරිනැමීම සිදු කළා. අද දවසේ වාර්තා වන ප්‍රථම 4 පහරයි වාර්තා වන්නේ. තමත් හොඳින් කෙටි පන්දුව තෝරා බේරාගෙන එම් පන්දු පහර එල්ල කරා. ඒ අනුව පන්දු වර 16ක් නිමා වෙද්දී මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 29යි කඩලු 2කට. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Vibe account from Commercial Bank for the youth who think beyond limits. මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 29යි කඩලු 2ක් දැවි පන්දුවර 16ක් ක්‍රියාත්මක කර අවසන් මේ වන විට මන්මිත් කැඳවා තිබෙනවා ඔහුගේ තෙවන පන්දුවර යැවීම සඳහා. ඊයේ දවසේදී අපි දැක්කා මොරටු මහා විද්‍යාලයේ පන්දු යවන්නන්ට මෙන්න රවින්ද්‍ර කොට්ටච්චි අද දවසේදී විනිශ්චයකාරතුමන්. ඒ දවසේදී අපි දැක්කා මොරටු මහා විද්‍යාලයේ පන්දු යවන්න ඉතා හොඳ ඉපිලීමක් ලබා ගන්නවා. ඒ වගේම චාමරදි සොයිසා අනික් විනිසුරුතුමා. චාමර සොයිසා දැන් ලෙග් අම්පයර් හැටියට පැති විනිසුරු හැටියට කටයුතු කරන්නේ කටුබැද්දාන්තේ. රාවතාවත් අන්තේ ප්‍රධාන විනිසුරු හැටියට රවීන්ද්‍ර කොට්ටච්චි මේ පන්දුවේදී කටයුතු කරන්නේ. තරඟ කොමසාරිස් කසුන් දේවප්‍රිය ඔහු මොරටුව වේල්ස් කුමර විදුහලේ ක්‍රිකට් භාර ආචාර්යවරයා. ඉදිරිපාදයේ ආරක්ෂිත පහර ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. තරඟ තීරක හැටියට කටයුතු කරන රවි පුංචි හේවා ඔහු මාතලේ ප්‍රදේශයෙන් ක්‍රිකට් ක්‍රීඩාවට පිවිසිලා අද වෙන විට ප්‍රධාන පිළි පුහුණුකරුවෙක් හැටියට කටයුතු කරනවා. අපි පිටියේ විනිසුරුවන් ගැන කිව්වා. අතරේ විනිසුරු සිසිර ප්‍රබෝධ් ලකුණු සටහන් කරුවන් හැටියට අමිල තුෂාල් සහ චානක ක්‍රිෂාන්ත ලකුණු පූර්වයේ ඔවුන්ගේ සේවය ලබා දෙනවා. මොරටුව සොයිසා ක්‍රීඩාංගණයේ සිටයි අපි මේ 72 වන රන් මහා සටන ඔබට ගෙන එන්නේ. මෙන්න මේ පන්දුව එවර එල්ලීමක් කරනවා. මම හිතන්නේ පායින්නට තරමක් එපිටින් තමයි පන්දුව යන්නේ. කෙසේ වෙතත් විනිශ්චයකාරතුමා සංඥාවක් කරන්නේ නැහැ. ඔවුන් නැහැකි හැම අවස්ථාවකදීම ලකුණු ලබා ගැනීමට උත්සුක වෙනවා. ඒ නිසා පුහුණුකරුවන්ගෙන් හොඳ උපදෙස් ලැබී තිබෙන ආකාරයක් පෙනියන්නේ. නිවැරදි තීරණයක්. පායින්නේ පතිතව පායින්නේ පිටට පන්දුව දෝලණය වීමක් අප දුටුවේ. විශේෂම කාරණේ හරියටද මම හිතන්නේ අද දවසේදී හිතාමත් හොඳ තැන්වල පන්දුව පතිත කරනවා. අපි දැක්කා ෆුල් ලෙන්ත් පන්දුව පතිත කරන ඒ වගේ කෙටි පන්දුවක් උත්සාහ කරලා බලනවා. මම හිතන්නේ මේ තමයි සිදු වෙන්නේ. හැම තිස්සෙම පිටිකරුගේ සැලසුම් අඩාල කර යුතුයි පන්දු යවන්නන්. මම හිතන්නේ ඒ හොඳින් තේරුම් අරගෙන තිබෙනවා සුමංගල විද්‍යාලයේ ක්‍රීඩකයන්. පානදුර ශ්‍රී සුමංගල විදුහලේ ප්‍රධාන පුහුණුකරු අසේල පෙරේරා සහාය පුහුණුකරු හැටියට දිනුක ගොඩකන්ද කටයුතු කරනවා. ක්‍රිකට් ක්‍රීඩා භාර ආචාර්යවරයා ප්‍රියංකර නන්දසේන, විදුහල්පති රවීන්ද්‍ර පුෂ්පකුමාර. එවරත් ෆුල් ලෙන්ත් පතිත පන්දුවට පහරක් එල්ල කරනවා. එක් ලකුණක් ලබා ගන්නවා. ලකුණු 2 සම්පූර්ණ කර ගැනීමට සමත් වෙනවා මේ පිටිකරුවන් යුගලය. හතර සීමා වාසලදී ක්‍රීඩකෙක් පන්දුව රැගෙන බාර කරන විට ඒ අවසරයෙන් ලකුණු 2ක් ලබා ගන්නවා මේ වෙනකොට මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම. විහංග මෙන්ඩිස් ඊයේ දිනේ වගේම ඉතාමත් හොඳින් ඉදිරිපාදයේදී පන්දුව පිළිගන්නවා, හසුරවනවා. මදක් වේගය අඩාල වුණා හතරේ සීමාව අසලදී. දුරංග සිල්වා ඊයේ දිනේ මුල්ම කඩුල්ල හැටියට දැවි ගිය ලකුණු 32කට ලකුණු 67ක ආරම්භක කඩුල්ලේ සම්බන්ධතාවයක් පවත්වා ගැනීමෙන් අනතුරුව තරමක් පිටේ ඉන්නට ඈතින් පතිත වුණු පන්දුව නිදැල්ල හැරෙනවා. අද දවසේදී
අපි ඊයේ දවසේදී දැක්කා විශාල ශිෂ්‍යයින් සංඛ්‍යාවක් තරගයේ නැරඹීම සඳහා දෙවිදුහල් වලම නියෝජනය කරමින් පැමිණෙනවා. අපි අද අපේක්ෂා කරනවා ආදි ශිෂ්‍යයින්ගේ වැඩි පැමිණීමක් අද සෙනසුරාදා දවසේ. අද කොහොම නමුත් ආගමික වශයෙන් වැඩගත් මහා සිකුරාදාට පස්සේ පාස්කු ඉරිදාට පෙර මේ සෙනසුරාදා දිනේ අපි ඊළඟට අනෙක් කොටස තමයි කඩළු රකින ක්‍රීඩකයා ගැන සටහන් කරන්න ඕනේ. කවිඳු ගායත්‍ර ඊයේ දිනේ වැඩිම ලකුණු සංඛ්‍යාව වාර්තා කරගත්තා. මේ නායකයා විදුෂ පීරිස් ශ්‍රී සුමංගල විදුහලේ. ඔහුට ලකුණු අතර සිටීමට හැකියාවක් ලැබුණේ නැහැ. සිලිමිඩෝන් ෆෝවර්ඩ් ෂෝට් ලෙග් ක්‍රීඩකයෙකු රඳවන්නේ නැහැ. එවරත් අපිට ඉන්නට සෑහෙන ඈතින් පදිත පන්දුව නිදැල්ලේ හරනවා. ඒත් සමගින් 17 වන පන්දු වාරය නිමා වන්නේ මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 32යි කඩළු 2ක් දැවි. Gold hair and body wash එක. ඔබ නැවතත් 72 වන රන් මහා සටන සමගින් අපි මේ 72 වන රන් මහා සටනේ අතීතයට ගොස් බැලුවොත් 71 වතාවක් මෙම රන් මහා සටන මීට පෙර පවත්වා තිබෙනවා. එයින් අවස්ථා 8කදී සුමංගල විද්‍යාලයේ කණ්ඩායම අවස්ථා 7කදී මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම ජයග්‍රහණ වාර්තා කර තිබෙනවා. පන්දුවට ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. ඒ වගේම තරග 56ක් ඊයේ දිනෙත් පහසුවෙන් පන්දුව රැක ගැනීමට තිබූ අවස්ථාවන් මගහැරී ගිහිල්ලා මෙවැනි සහනාධාර ලකුණු ලබා දුන්නා පිටිකරුවන්ට. දැන් ඒ තත්ත්වය අදටත් දැක ගැනීමට හැකියාවක් ලැබී තිබෙනවා ආරම්භයේ සිටම. පන්දු යවන්නන් ඉතාමත් හොඳින් පන්දු යවන අවස්ථාවේදී පන්දු රකින්න ක්‍රීඩකයන්ගේ වගකීමක් අනිවාර්යෙන්ම හොඳින් පන්දු රැක ගැනීම. එයින් අමතර ලකුණු විශාල ප්‍රමාණයක් නවතා ගැනීමට හැකියාව තිබෙනවා. පන්දු යවන්නන්ට අවශ්‍ය ඒ සහාය ලබා දීමට මම හිතන්නේ පන්දු රකින්න ක්‍රීඩකයන් වග බලාගත යුතුයි. මේ මහා ක්‍රිකට් තරගයේ 56 වතාවක් ජය පරාජයෙන් තොරව අවසන් වී තිබෙනවා. ඉවර කෙටි පන්දුව ලකුණු 6ක් ඒ අවස්ථාවේදී අදිනේදී වාර්තා වන ප්‍රථම 6 පහරයි වාර්තා වන්නේ. සෑහෙන අවදානමක් සහිතවයි විහංග මෙන්ඩිස් පහර එල්ල කරේ. එහි ක්‍රීඩකයෙකු රඳවා තිබුණා ඩීප් බැක්වර්ඩ් ස්ක්වයර් එක 4 සීමාව අසල. මේ බලන්න කෙටි පන්දුව ඔහු දැස් සමුවේ පන්දුව පිටට ලබා ගන්නවා. ටොප් එජ් ආකාරයට පන්දුව වදින්නේ. බලන්න ඒ ක්‍රීඩකයා ප්‍රබල උත්සාහයක් ගන්නවා. නමුත් ලකුණු 6 වාසනාවන්තයි. නමුත් ඉන්න අනතුරුව විහංග මෙන්ඩිස් දෙවීමට ගොස් දැන් පිටියේ ඇද වැටි සිටින්නේ. ඔහු සෑහෙන අපහසුතාවයකට පත්වී ඇති ආකාරයක් අර මස්පිඩු පෙළරීමක්ද දන්නේ නැහැ ක්‍රැම්ප් එකක් වගේද කියලා. කොහොම නමුත් යම් වේලාවකට තරගය මතකට නතර වෙයි කියලා හිතෙනවා. බෞද්ධ චිකිත්සක පැමිණ ඔහුට මූලික ප්‍රතිකාර ලබා දෙනවා. නමුත් ඔහු සෑහෙන වේදනාවකින් ඇඹරෙන ගතියක් පෙන්눔 කරනවා. දැන් අපිට හරිහැටි ඔහුගේ සෞඛ්‍ය තත්ත්වය ගැන කියන්න බෑ. නමුත් ඉංගියක් ගන්න පුළුවන් මස්පිඩු පෙරලීමක් බොහෝ දුරට විය හැකියි කියලා. අපි දැන් අවධානය යොමු කරමු පසුගිය වසරේදී මෙම රන් මහා ක්‍රිකට් තරගය මේ අවස්ථාවේදී මෙන්ඩිස් මම හිතන්නේ ක්‍රීඩාගාරයට රැගෙන යනවා. මෙතන මේ විශාල පාඩුවක් මොරටු මහා විද්‍යාලයට. කිවසරේදී මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම කාසිය වාසිය ජයග්‍රහණය කරමින් ප්‍රථමයෙන් පන්දුවට පහර දීමට තීරණය කරනවා. ඔවුන් ලකුණු 144ක් ලබා ගත්තා. ඔවුන් සියලු දෙනා දැවී යන විට ලහිරු සුමංගල විද්‍යාලය වෙනුවෙන් කඩළු 4ක් ලබා ගත්තා ලකුණු 34කට. කෙසේ වෙතත් ශ්‍රී සුමංගල විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 86ක්
කඩලු 3කට ලබා සිටියේදී වර්ෂාව හරස් වුණා. ඒ අනුව තරගයේ ජය පරාජයෙන් තොරවයි අවසන් වන්නේ. අවසානයේදී වර්ෂාව ජයග්‍රහණය කරනවා. අවාසනාවන්ත තත්වයක්. විහංග මෙන්ඩිස් ඉතාමත් හොඳින් පන්දුවට මුහුණ දෙමින් සිටියේ. ඔහු කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව වැඩි කර ගන්නවට වඩා බලන ලකුණු 39න් ලකුණු 25ක් විහංග මෙන්ඩිස්. අය පහරක් එල්ල කරලා ක්‍රීඩා පිටියෙන් ඉවත් වෙන්න ලැබීම ඔහුටත් කණ්ඩායමටත් වෙච්ච විශාල පාඩුවක් හැටියට අපි සටහන් කරන්න වෙනවා මේ වන විට. පන්දු 59 තුළ ලකුණු 25ක් ලබාගෙන යම් කිසි ස්ථාවරත්වයක් ගොඩනගමින් සිටි ක්‍රීඩකයා මොරටු විද්‍යාලය වෙනුවෙන් මම හිතන්නේ මේ ඉනිමේදී සාර්ථක වූ එකම පිතිකරු මේ දක්වා. මේ රසික ඩිල්චාන්ට කඩලු දෙකක් මෙහි පෙන්눔 කරාට ඒක වැරදි. අද දිනේ මුල්ම කඩුල්ල දවාගත්තේ ඔහු තමයි. ශහර ප්‍රනාන්දුගේ කඩුල්ල කෙලින්ම පන්දුව කඩුලේ වැදීමෙන් ශහර ප්‍රනාන්දු ක්‍රීඩා පිටින් ඉවත් වුණේ ලකුණු 9කට. කෙසේ වෙතත් මොරටු මහා විද්‍යාලයට එන්නම තරගය අවාසනාවන්ත විදිහට අවාසි වෙනවා. මේ වන විට සුමංගල විද්‍යාලය තාමත් ප්‍රබල තැනක. මෙන්න මිලක පන්දුව. නව පිටිකරුවා ඉසුරු නිදර්ශන ප්‍රනාන්දු නිශාන් මදුෂ්ක ප්‍රනාන්දුගේ බාල සොහයුරා හොඳ පිටිකරුවෙක්. ලකුණු අතර සිටින පිටිකරුවෙක්. ප්‍රවේගකාරී පිටිකරුවෙක්. නමුත් ඔහුගේ වගකීම කඩුල ආරක්ෂා කරගෙන කණ්ඩායමට අවශ්‍ය ඒ දායකත්වය ඔහුගේ පිටෙන් ලබා දීම. ඒ වගේම ඊයේදී පන්දු යැවීමෙනුත් දක්ෂතා දැක්වා ඉසුරු ප්‍රනාන්දු. ඔව් හොඳින් පාලනකින් යුතුව පන්දු යවුවා. ලකුණු 24කට එක කඩුල්ලයි. ඔව් මොරටු මහා විද්‍යාලයේ උපනායකයාද වනු. වරත් කෙටි පන්දුවක් තරමක් ඉහළින් ඇදී යන්නේ. පිටේ දැවටුණාද කියා ඉලිමක් කරත් මම හිතන්නේ සෑහෙන ඉහළින් පන්දුව ගමන් කරන්නේ පිටිකරුවාට වඩා. 72 වන රන් මහා සටන අද දවසේදී මොරටු මහා විද්‍යාලය සහ පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලය අතර ThePapare හරහා පන්දුවෙන් පන්දුව සජීවී විස්තර ඔබ වෙත ගෙන ඒමට අද දවසේදී අපි සූදානම්. Dialog TV නාලිකා අංක 127 හරහා ThePapare TV2 හරහා ඔබට මෙම තරගය නැරඹිය හැකි. ඒ වගේම thepapare.com හරහා වෙබ් අඩවි හරහා මේ තරගය නැරඹීමේ අවස්ථාව තිබෙනවා. ඒ වගේම Dialog View app හරහා ඔබට අද දවසේදී අපිත් සමගින් සම්බන්ධ වෙන්න හැකි. මෙන්න පායිනට එපිටින් පතිතු පන්දුවට මම හිතන්නේ යන්තමින් තට්ටුවක් දමන්නේ ලකුණු 4යි. තමත් හොඳින් පන්දුව තෝරා බේරා ගත්තා පිටිකරු විසින්. ඉතාමත් හොඳින් එල්ල කරන ලද පහරක්. කල්යල් බැලීම ඉතාමත් හොඳයි. ස්ථානගත කිරීම ඊටත් වඩා හොඳයි. මෙහිදී වැදගත් වන්නේ බලන්න ඔහු ඉතාමත් හොඳින් පන්දුව තෝරා බේරා ගත්තා. පායින්නට එපිටින් පිට රුවලා ඒ සූක්ෂම අන්දමින් ලබාගත් ලකුණු 4ක් ලකුණු ලබා ගැනීම ආරම්භ කිරීම වෙනුවෙන් එනිසා උපනායකයාගෙන් හොඳ ඉනිමක් බලාපොරොත්තු වෙනවා ඉසුරු ප්‍රනාන්දු. මොරටු මහා විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරු සංජය දිසානායක ඔහුට සහාය වෙනවා රුචිර සිල්වා පුහුණුකරු හැටියට. ක්‍රීඩා භාර ආචාර්යවරයා පුබුදු ජයසූරිය. රුවන් අරමෙපොළ මේ ඉසුරු ප්‍රනාන්දු ඉනිම් 16ක් තුදී ලකුණු 635ක් ලබා සිටිනවා. මම හිතන්නේ මොරටු විද්‍යාලයේ සතු ඉතා ප්‍රබල ක්‍රීඩකෙක්. දවසක් ලකුණක් කරා ප්‍රතිමාරු කර ගන්නවා. ඔහුගේ අර්ධ ශතකයක් බලාපොරොත්තු විය හැකි විය යුතු තත්වයක් දැන් උදා වෙලා තියෙන්නේ. යනුව 18 වන පන්දුවාරයේ මොරටු මහා විද්‍යාලයේ ඉනිමේ නිමවන්නේ. මොරටු මහා විද්‍යාලයේ ලකුණු 44යි කඩු දෙකක් දැවි. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Vibe account from Commercial Bank for the youth who think beyond limits. මොරටු විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 44යි කඩලු දෙකකට
දැන් පිටිය තුල සිටින්නේ නවක පිතිකරුවන් යුගලය. නැවතත් මන්මිත් කැඳවනවා පන්දු යැවීම සඳහා. වමත් වේග පන්දු යවන්න. එවර ආරක්ෂාකාරී පහරක් කෙසේ වෙතත් එක් ලකුණක් කරා පැතිමාරු කරගන්නවා. මොරටු මහා විද්‍යාලයේ යම්තාක් දුරට විශ්වාසයක් ගොඩනගාගෙන සිටි ස්ථාවර වෙමින් සිටි පිතිකරු අද දවසේදී විහඟ මෙන්ඩිස් අවාසනාවන්ත විදිහට ආබාධයට ලක් වීම නිසා ක්‍රීඩාගාරයට යන්න සිදු වෙනවා. මේ බන්නේ තමත් හොඳින් සමබරතාවය රැකගෙන හොඳින් පිතිකරුවා වෙත අවධානය යොමු කරගෙන පන්දු යැවීම සිදු කරන්නේ. ඒ අවස්ථාවේ නම් පන්දුව යොමු කිරීමත් ඉතාමත් සාර්ථකව ඉටු කළා. ඔහු වේගෙන් දිව එනවා. පන්දුව යොමු කරන අවස්ථාව වන විටත් හොඳ වේගයක් පවත්වා ගනිමින් පන්දු යැවීම සිදු කරන්නේ. අර එකම දේ පන්දුව යොමු කිරීමට මත්තෙන් උඩ පැනීම යම් ප්‍රමාණයකට සීමා කරගෙන පන්දු යවනවාද කියලා මට වෙලාවකට හිතෙනවා. මේ බලන්න. තාමත් හොඳින් ඔහුගේ වේගය පාලනය කරගන්නවා. ඔව් ඒ ඉපිලිම හොඳයි. ඒ හරහා තමයි පන්දුව තනතිරුවේ සීම් එක යොමු කරලා ඉපිලීම ලබා ගන්නට ඒ වගේම નિરાයාසයෙන් ලැබෙන දෝලනය වමත් පන්දු යවන්න කැඩෙන નિરાයාසයෙන් ලැබෙන දෝලනයත් සමග ඉපිලීම පිටිකරුවාට යම් ප්‍රමාණයක පීඩනයක් ලබා දෙනවා. මන්මිත් ඔහුගේ 4 වන පන්දු වාරය ක්‍රියාත්මක කරන්නේ. එවලට පන්දු වාර 3යි පන්දු 3ක් ක්‍රියාත්මක කර ලකුණු 11ක් පමණයි ලබා දෙන්නේ. එවරත් පිටිකරුවා තුලටයි පන්දුව. මම හිතන්නේ හොඳ රිද්මයකින් පන්දු යවනවා. ඔහුගේ පන්දු පතිතයත් මේ තාක් දුරට ඉතාමත් සාර්ථකයි. දැන් මෙහිදී වඩා වැදගත් කොටස තමයි මම හිතන්නේ පුහුණුකරුවන් ඊයේ දිනේ ඔවුන් අතින් වෙච්ච අතපසුවීම හොඳින් අවබෝධ කරගෙන ඔවුන්ට හොඳ උපදෙස් ලබා දීලා තියෙනවා. අද දිනේ ඔවුන් විශාල උත්සාහයක් ගන්නේ නිවැරදි ඉලක්කයකට කඩුල්ල කෙලින් පන්දුව පතිත කිරීම, වේගය හෝ ඉපිලීම උපයෝගී කර ගැනීමට නොවේ. මුල් පන්දුවර කීපෙදී තවමත් පන්දුවේ පැහැ හොඳින් තිබෙනවා. එය ඉතාමත් වැදගත්. දැන් රවුන්ඩ් එකට ආකාරයෙන් පන්දුව යැවීමට සූදානම්. නැවතත් පිතිකරු තුලටමයි පන්දුව යොමු කරන්නේ. මේ තමයි මම හිතන්නේ වී යුත්තේ දිගින් දිගටම කඩුල්ලට පන්දුව යොමු කරලා පිතිකරුවන්, මොකද නවක පිතිකරුවන් දෙදෙනෙක් සිටින්නේ. ඔවුන් දිගින් දිගටම පීඩනයට ලක් කර යුතුයි. මෙන් රවුන්ඩ් විකට් ආකාරයේ තාමත් හොඳ ආක්‍රමණශීලී පන්දු යැවීමේ රටාවක් මේ නවක ක්‍රීඩක මන්මිත්. වමත් වේග පන්දු යවන්න. දෙන්නෙත් සිටුමෙන කඩුරකින් ක්‍රීඩකයා මොරටු මහා විද්‍යාලය වෙනුවෙන් හොඳට ඉදිරි පාදයට පැමිණෙනවා. පිටතට පන්දුව ලබා ගන්නවා. යනුව 19 වන පන්දු වාරය නිමවන්නේ මොරටු විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 45යි කඩලු 2ක් දැවි. Heels Crest Naimiri sausages, the bite that bites back. Chili chili rasa tomato mix එක හිත කස්සනවා. chili ට රසයෙන් කොල්ල කෙල්ල ටික spice up වෙනවා. හඳුන්වදින අලුත්ම මාච්චි සේවරි රසය chili biscuits. විශේෂයෙන් මේ පිටිකරුවන් දෙදෙනා පිටිය මැදට තවමත් සෑහෙන නවකයි. ඒ නිසා forward short leg එමත් නැත්නම් සිලිමිඩෝන් සිලිමිඩෝෆ් ක්‍රීඩකයන් රඳවා ගැනීම හොඳින් ආයුබෝවන් කිව්වා. මේ තමයි සිදුවිය කන්තයකින් කඩුල්ල තුලට, ඒ වගේම අනිත් කන්තයෙන් කෙටි පන්දු යොමු කරමින් පිටිකරුවන් දෙදෙනාට ස්ථාවර වෙන්න ඉඩක් ලබා දෙන්නේ නැහැ සුමංගල විද්‍යාලයේ පන්දු යවන්නන්. දැන් ඩීප් ෆයින් ලෙග් ක්‍රීඩකයා හතරේ සීමාව අසල තාමත් හොඳින් පන්දුව නිදැල්ලේ යෑමට හැරියා. එය තමයි නිවැරදි තාක්ෂණය. බලන්න. පිත්ත ඉහළට ගෙනෙන්නේ නැහැ. පිත්ත පහළ තියාගෙන ඔහුගේ සමබරතාවය රැකගෙන පිටිපස්සට නැමිලා
පන්දුව නිදැල්ලේ යෑමට හැරියා. එවර එක් ලකුණක් කරා පැතිමාරු කරගන්නවා. හරිත් 72 වන රන් මහා තරගයේ සමගින් අපි සම්බන්ධ වෙන්නේ. මෙහි අවසන් වතාවට ප්‍රතිඵලයක් ලැබුණේ 2010 වසරේදී. මොරටු විද්‍යාලය කණ්ඩායම ජයග්‍රහණය කරන්නේ. තාමත් මේව කුසලානය තිබෙන්නේ මොරටුවේ. අපි බලමු අද දවසේදී සුමංගල විද්‍යාලයට හැකියාවක් තිබේවිද මෙම කුසලානය පානදුරට නැවත අතුරගෙන යාමට. හරිත් මොකද හිතන්නේ? ඔවුන් මේ තරගයට අවතීර්ණ වුණේ නම් ඒ බලාපොරොත්තුව ඇතිව. නමුත් මොරටු මහ විද්‍යාලය ඔවුන්ගේ ප්‍රතිකරණය හරහා ඉටු නොවන්න කටයුතු කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. මේ තනතිරුවේ ස්වභාවය අනුව ඔවුන්ගේ ප්‍රතිකරණ ලයිස්තුව දිහා අවධානය යොමු කිරීමෙන්. තරමක් කෙටි පන්දුව තෝරා බේරා ගන්නවා. පන්දු ස්ථානගත කිරීම සාර්ථකයි. එක් ලකුණක් කරා පැතිමාරු කරගන්න. ඒ වගේම මේ 72 වන රන් මහා සටන වගේම තවත් රන් මහා සටනක් කොළඹ SSC ක්‍රීඩාංගණයේ පැවැත්වෙනවා. ඊ දවසේදී කොළඹ DS සේනානායක විද්‍යාලය සහ කොළඹ මහානාම විද්‍යාලය අතරයි. එෙහිදී තමත් සුවිශේෂී ඉනිමක් ඊයේ දවසේදී DS සේනානායක ප්‍රථම ඉනිම. ඊයේ දවසේදී ද්විත්ව ශතකයක් ලබා ගන්නවා කවිරු සෙන්හස්. ඔහු පන්දු 189කින් එම ද්විත්ව ශතකය ලබා ගන්නේ. 7 පාර 27ක් සහ 6 පාර 2ක් අන්තර්ගතයි ඔහුගේ ඉනිමට. මම හිතන්නේ පාසල් ක්‍රිකට් ක්‍රීඩකයෙක්ට ද්විත්ව ශතකයක් කියන්නේ හරිත් මම හිතන්නේ සිහිනයක් සැබෑවීමක් වෙන්නේ. අමෘතේ වගේ. එහිදී ඓතිහාසික තවත් අවස්ථාවක් දියසෙන්නාගේ විදුහලට මේ ක්‍රිකට් තරඟ වාරයේදී ඔවුන්ගේ දෙවන ද්විත්ව ශතකය මීට පෙර ප්‍රබල ත්‍රිත්ව කණ්ඩායමට එරෙහිව දැහැමි නිර්මාල් ද්විත්ව ශතකයක් වාර්තා කරගත්තා නෑ. ඒ ත්‍රිත්ව කණ්ඩායමට එරෙහිව නෙමෙයි. මම හිතන්නේ ඒක කඩේ තරඟේ DS විද්‍යාලය කණ්ඩායම වගේ මේ තරඟ වාරයේ ඉතාමත් ප්‍රබල කණ්ඩායමක් තරඟ වැදුණු. ඔව් එකම තරඟ වාරයකදී ද්විත්ව ශතක දෙකක්. ඒ ද්විත්ව ශතකයේ වගේම තවත් ශතකයක්ද වාර්තා වුණා ඊයේ දවසේ. මම හිතන්නේ අද දවසේදී SSC දන්තිරුවේ තරම් ලේසි වන්නේ නැහැ මහානාම කණ්ඩායමට පන්දුවට පහර දීමක් බලමු. එයත් ඔබට පපරේ හරහා මේ තරඟ පාසල් තරඟ වාරයේ 4 වන ද්විත්ව ශතකය යම් ප්‍රමාණයක අවදානමක් සහිතවයි පහර එල්ල කිරීමට සූදානම් වුණේ. Isuru Fernando ෂාඩ් රන්දික ඊයේ නොදවි ලකුණු 171ක් කොළඹ කණ්ඩායමට. මට තරමක් ආඩම්බර අවස්ථාවක්. මොකද අපේ ආදි ශිෂ්‍යෙක් සිවතන විද්‍යාලයේ කඩුළු රකින්නෙක් හැටියටත් තරඟයකදීම ඔහුගේ සේවාව ලබා දෙනවා. 19න් පහළ ශ්‍රී ලංකා කණ්ඩායමේ කඩු රකින්නා ලෙසත් ඔහු ක්‍රීඩා කරා. කෙසේ වෙතත් මොරටු මහා විද්‍යාලයේ ඉනිමේ 20 වන පන්දු වාරය නිමා වන්නේ මොරටු විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 48යි කඩලු 2ක් දැවි. රසී තිරෙන මික්ස් බෙරි රසයෙන් කන්න බැරි බඩගින්නට බොන්න ඇන්කර් ඩ්‍රින්කින් යෝගට්. නිකම් බොරුවට රිස්ක් එකක් ගන්නේ ඇයි? NDB නියොස් තියෙද්දී රිස්ක් එකක් නැතුව කික් එකේ ෆන් ට්‍රාන්ස්ෆර්ස් කරන්න වගේම චිල් එකේ බිල්ස් පේ කරන්න. වෙළඳපොලේ හොඳම මිලට වායු සමීකරණ දැන් සිංහ වෙතින් මාසික රුපියල් 4033 සිට. Moratu Maha Vidyalaya 48 for 2 after 20 overs. Isuru Fernando and Kulatunga at the crease. It was very unfortunate that Mendes had to depart due to an injury just after scoring a beautiful 6. Manmita, the left arm pace will continue. 4 overs, none for 11. Takes the quick single. So these two making their intentions clear, running the quick singles. Moratu Maha Vidyalaya, they trail by 233 runs more to Sumangala College after being put into back first yesterday. Made 282. A very good morning, Viren. Good morning, Laxisi.
A very proud moment for Isuru Fernando's family. Whilst he's batting here in Moratuwa, his older brother Nishan Madushka is facing the Bangladeshi bowlers in Chattogram. So it'll be interesting to see which game his family is following right now. Yeah, indeed, as you said, a proud moment for the Fernando family. Nishan Madushka batting at Bangladesh, representing the Sri Lankan national test side, while Isuru is representing his school. And Lakshisi, as you said, it was unfortunate that Mendes had to go off in the third over. As much as it's a miss for Moratu Maha Vidyalaya for the game today, looking at the limited overs encounter tomorrow as well, it'll be important to get him up and running again prior to the bonanza tomorrow. Yeah, yes indeed, Viren. What you mentioned is an important thing because Mendes is an important part of this Moratu Maha Vidyalaya batting unit, so they need him fit and ready to go tomorrow. And even if they do need him today, I really hope that it's not that serious. Hope that it's just a cramp. So hopefully things are okay at the dugout for Mendes. We will probably get an update about him very soon. So hope everything is okay and he can come back to bat today. The toil and burden of being out on the park for 100 overs yesterday. He was out there throughout the first innings and came out to open the batting. Batted brilliantly to negotiate those first 15 overs yesterday. Had some great intent today with that 6 as well before hobbling off as Manmita runs in. Well negotiated there by Kulatunga. Rasika Dilshan, who was the pick of my bowlers yesterday, got back into the attack early this morning, struck in the very first over with a brilliant delivery. So confidence should be high amongst the Sri Sumangala College bowlers. Yes, indeed, Rasika Dilshan is bowling beautifully, and even today morning he provided that breakthrough, the all-important breakthrough that Moratu Maha Vidyalaya are looking for to begin day 2. Well left by Kulatunga. Now Moratu Maha Vidyalaya, they just have to survive this first half an hour or so, because the ball is not that new now. It has been used for 21 overs. The swing has disappeared as well. There was a bit of swing when the day started, but it's no longer there. So the next challenge will be how they play the spinners of Sumangala College, especially Vishva Lahiru. He will be the main threat. He will be the guy that can pose a threat to Moratu Maha Vidyalaya. So how Moratu Maha Vidyalaya manages to handle Vishwa Lahiru will give us a clear indication on what sort of a result we will have today. Well said, Lakshis. It's going to be a grind for these bowlers. At the end of the 21st, it's 49 for 2. Introducing Sri Lanka's biggest Google TV collection from Sangala. Endless entertainment is now at your fingertips with many more options to explore. Millions of shows, movies and games, plus all your favorite streaming apps in one place. Choose from global brands and experience tomorrow's entertainment today with Google TV from Sangala. As Rasika Dilshan is about to commence his 4th over in this spell. Lakshis, you were out there for the pitch report, and I completely agree with you in saying that it'll be down to their linchpin, Vishva Lahiru, to crack through this middle order of Moratu Maha Vidyalaya. And as you said, the shine has come off the new ball. It's going to be a grind for these fast bowlers. A lovely shot there by Isuru Fernando. And good fielding out in the deep, good cricket all round. As the 50 comes up for Moratu Maha Vidyalaya, the loss of 2 wickets, technically 3, with Mendes hobbling off. So it's going to be important for them to negotiate the next few overs. And then the match will come down to how they tackle the Sri Sumangala College spinners. And this Moratu Maha Vidyalaya batting lineup, Viren. Now, as I mentioned even yesterday, they were a bit fragile against Lumbini College in that quarter-final. They got bowled out for 105 and 50, just 50 runs in their second innings.
So there is certainly sort of a problem in that batting unit. So hopefully they can turn things around today, because they have lost 2 wickets. And as you mentioned, it's almost like it's 3 wickets. But I think they must be hoping that Mendes can come out and bat. But Moratu Maha Vidyalaya, they need to be careful, because they played some very good cricket to qualify for the quarterfinals of the two-day tournament. But what happened in that quarterfinal is something that they need to put behind very, very quickly. Well said, Lakshya. And for a batting lineup low on confidence, they should break this first innings total down. If you look at it as being 287, it might be a tad daunting. So the next target should get to 100 with minimal damage, and then build on from there. And also the fact that Sumangala College made 282. Now Moratu Maha Vidyalaya, they need to make 182 runs to make sure that they don't have to bat again. There are some visible cracks on that surface, Viren. So because of that, I really don't think that they'll want to bat twice consecutively. They don't want that to happen, Moratu Maha Vidyalaya. So first the target should be to get to that 182 run mark. And reaching that 182 run mark should equate to safety in the context of this game. Well negotiated there by Isuru Fernando. There's a lot of similarities between the two brothers in terms of their technique, Isuru Fernando and Nishan Madhushkar. And this is Dilshan. Now, very interesting bowling action, Rasika Dilshan. There's that jump just before the delivery. Is there a ball that you get reminded of after seeing that action? Lakshya, you read my mind. Lockie Ferguson comes to mind there. Sri Sumangala College have a Kiwi in their mix in Lockie Ferguson. Loud appeal. That looked really, really close. Isuru Fernando looked really close. Probably to the gloves, I believe. There was a huge appeal from behind the wicket. And as you said, Lakshya seemed very, very close. A brilliant short delivery there by Rasika Dilshan. This will give us a more clear idea. That looked really close. Braving some luck there, Isuru Fernando. That looked really close, Lakshya. Rasika Dilshan will consider himself rather unfortunate to not have his second breakthrough today. Rasika Dilshan bowling his heart out here. That's another close one. The similarities with Lockie comes in through that approach, Lakshya. A very similar run-up and approach to Lockie Ferguson. And if Rasika Dilshan ends up having a career like Lockie Ferguson does, he'd consider himself to be a success story. At the end of the 22nd, it's 51 for 2. Hey, have you heard about Z? ZZ. We KYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Come at the hour, come at the man, and it seems like Vishva Lahiru has taken the reins upon himself to cause some damage here. Lakshya, how crucial is this first spell going to be, given the context of what you just said in terms of there being a bit on offer now for the spinners on this deck? Vishwa Lahiru, as I mentioned so many times, he will be the main threat for Moratu Maha Vidyalaya. How they handle Vishwa Lahiru will play a key role in the outcome of this game. So Vishwa Lahiru, he's someone who actually doesn't rely on the surface to take wickets. He's someone who knows how to take out a wicket by setting up batters. That's the speciality of Vishwa Lahiru. He's not someone who relies on the surface. He's not someone who relies on the spin or the turn available. So Vishwa Lahiru against the right-handed batter. It's going to be an interesting battle here. Very close. What a start by Vishwa Lahiru against the right-handed batter.
that will give him a lot of confidence. That first delivery of the day, creating that much problems for the batter. Beating the outside edge, flighted, well flighted by Vishva. Lahiru. Kulatunga looking to get off strike, looking to get to the safety zone at the non-strikers then. Vishva Lahiru, a left-arm prodigy for Sri Lanka cricket. We've been blessed to have great left-arm spinners. Rangana Herat, Prabhat Jayasuriya, Lasith Ambuldania come to mind. And it's going to be interesting to see what this young man does for Sri Lanka cricket going forward. As I said yesterday, 11 wickets at the Under-19 World Cup, among Sri Lanka's leading wicket takers earlier this year. And there are no surprises in this keeper Vidush Perry's introducing Vishwa Lahiru from this end, because it's from this end the cracks are more visible. That's going down the leg. Kulatunga hasn't seemed to find his bearings just yet against Vishva Lahiru. It will be important for him to retain his temperament and get a good grip of what Vishva Lahiru has to offer. A huge appeal there, and that looked convincing. Vishva Lahiru strikes again in his very first over today. His second scalp, just as the doctor ordered for Sri Sumangala College. As Kulatunga, who couldn't get a grip, as I said, of Vishva Lahiru, succumbs to a brilliant delivery. Pitched in line, and that was going to strike. Perhaps the top of leg stump there, Laksisi. Sidhumina Kulatunga departs for 5. Vishwa Lahiru strikes in his very first over of the second day. An important breakthrough for Sri Sumangala College. Moratu Maha Vidyalaya 51 for 3. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Vibe account from Commercial Bank for the youth who think beyond limits. Lakshasi, we have our very own Ian Bishop in the com box. You brilliantly predicted that if Vishva Lahiru bowls in the exact same spot, he'll get that variation. And as you said, that very first delivery just drifted away from the batsman, and this one just came on with the arm. Yes, Vishwa Lahiru, as I mentioned, he's not someone who relies a lot on the surface. He's someone who relies on his pure talent. He's someone who likes to set up the batter, and that's what exactly he did to take that wicket of Kulatunga. 51 for 3 Moratu Maha Vidyalaya. The new batter, Sanjana Senuratna. The pick of the bowlers yesterday for Moratu Maha Vidyalaya. He would have thought his hard work was done for this game yesterday after bowling 22 overs and picking up 2 scalps. A convincing late cut there of his very first delivery, showing a lot of confidence. Sanjana, a valiant attempt in the deep, unfortunately skids off to the boundary of his first delivery, continuing with the momentum he had in his bowling innings, Laksisi. Moratu Maha Vidyalaya 55 for 3. Not the best of starts by Vishwa Lahiru against the new batter. He needed to bowl a better delivery there. So end of 23 overs now. Moratu Maha Vidyalaya 55 for 3. Sanjana Senuratna coming out to bat at number 5. Bowled 22 overs yesterday, 2 for 73. Had a marathon spell, looked very good as a leg spinner. Batting at number 5. We are used to seeing leg spinners batting at number 5 for Sri Lanka. Vanidhu Hasaranga creating that trend. And it's great to see young Sanjana Senuratna following suit. As we have a new bowler in the mix, Kumar Siri commence his spell. 2 left-arm spinners from both ends. Interesting to see that ploy, Laksisi.
Kumarasiri introduced into the attack. 40 wickets in the season so far. Mavindu Kumarasiri is one of their main bowlers, just 16 years old. So Vishwa, Lahiru and Kumarasiri bowling in tandem. This will be a tricky period for Moratu Maha Vidyalaya. Isuru Fernando he has just faced 13 deliveries and Sangala just came out to bat. So relatively two new batters on the crease for Moratu Maha Vidyalaya. So this will be a tricky period, as I mentioned before. They need these two to put up a partnership, because 3 wickets inside the first over will dent the confidence of Moratu Maha Vidyalaya by a lot. And this time cut away by Isuru Fernando, and that will reach the boundary. So 2 consecutive boundaries after the loss of the 3rd wicket for Moratu Maha Vidyalaya. 2 short deliveries to follow up that wicket. First up by Vishwa, Lahiru, and this time by Kumarasiri to begin his spell for this big match encounter. Lakshasi, we were on there yesterday and we saw a similar temperament by the Sri Sumangala College batsmen, attacking early on, not letting bowlers settle to find their right lines and lengths. And Isuru Fernando is someone who won't miss out on a delivery like that. He's someone who likes to attack. He's an attacking batter, Isuru Fernando. Flighted up delivery, takes the single. Good batting here. Takes the boundary and then takes the single. Isuru Fernando on 15 of 15 deliveries, as I mentioned. An attacking batter he is. Now when he's out there, you won't even notice how the scoreboard keeps ticking. It's 60 for 3 right now, and if Isuru Fernando bats on for the next half an hour, next hour, the score will very easily reach somewhere 120, 100 for Moratu Maha Vidyalaya. So Sri Sumangala College, this is going to be the prize wicket for them, Isuru Fernando. Well said, Lakshasi. The prize calc in the middle order, going at a runner ball, getting himself well set. Another half-hearted appeal from behind the wickets there, Lakshasi. But it's clear signs early on that the spinners are going to cause some trouble for the Moratu Maha Vidyalaya batsmen. It's all about the areas that they will push the ball, Viren, because as I mentioned earlier, there are visible cracks on that surface. It's more visible on the end that Vishva Lahiru is bowling. So Vishwa Lahiru is obviously their main spinner. He would want to get the more purchase of this service, but there are cracks from this end as well. So Kumarasiri and Vishwa Lahiru, they can make use of the conditions available. I think it's going to be a very hard time coming up for Moratu Maha Vidyalaya. It's good to see these batsmen adopting the same ploy as the Sri Sumangala College batsmen, rotating strike, taking those quick singles, not being bogged down at one end. As Isuru Fernando safely negotiates the final delivery of that over. At the end of the 24th, Moratu Maha Vidyalaya 61 for 3. Big match fun, Prima Kottumi Tiyanaka. Heels Crest Naimiri sausages, the bite that bites back. Moratu Maha Vidyalaya 61 for 3 after 24 overs. Sri Lanka vs Bangladesh second test began, as we mentioned earlier. Nishal Madhushka, the brother of Isuru Fernando, batting in Bangladesh, and that's another appeal, loud appeal, and that has been given. Sanjana departs for 5. Vishwa Lahiru 2 in 2 for him, 2 wickets in the 2 overs. Vishwa Lahiru, as I mentioned, it's very important that Moratu Maha Vidyalaya manages to tackle him well, but so far they have failed to do that. Yes, the replay from that dismissal. That's plumb in front. This encounter has had 8 fifers for Sri Sumangala College. Vishva Lahiru just into his 7th over picks up his 3rd wicket. Might be time for him to get his name into the record books in this encounter. A brilliant 3rd wicket there. Sanjana Semiratna, the hero with the ball for Moratu Maha Vidyalaya, trots off for 5.
And the score reads 61 for 4. Hey, have you heard about Z? ZZ. KYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Hey, have you heard about Z? ZZ. KYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. වෙළඳ පොලේ හොඳම මිලට වායු සමීකරණ දැන් සිංහ වෙතින් මාසික රුපියල් 4033 සිට කිරි අතර සුපිරි රස Chili chili rasa tomato mix එක හිත කස්සනවා chili රසයෙන් කොල්ල කෙල්ල ටික spice up වෙනවා හඳුන් වදින අලුත්ම මාකි සේවරි රසය chili biscuits Moratu Maha Vidyalaya 61 for 4. They have lost 3 wickets inside the first 10 overs of this all-important second day. Vishva Lahiru taking 2 of those 3 wickets. The batting card from Moratu Maha Vidyalaya so far. Abhuam, the skipper, departed for 1 yesterday. Mendes, who was batting really well, unfortunately had to retire after getting hurt. He's on 25. And Fernando made 9. Kulatunga, who got out just 2 overs earlier, made 5. Isuru Fernando is still out there. He's on 15. And Sangala, who got dismissed in the previous delivery, he could only score 5 runs. Now Nimshan is in the middle with Isuru Fernando and the bowling card, Vishwa Lahiru. 3 wickets for 11 runs. He managed to provide the first breakthrough yesterday, and today he has managed to take 2 wickets in 2 overs. And Dilshan has taken 1 wicket. He took that first wicket of the day. The ebbs and flows of this glorious game. As Harita and I called the end of the game yesterday, Moratu Maha Vidyalaya were well poised, having just lost 1 wicket, but Vishva Lahiru has caused carnage early on today. And Lux not forgetting, maybe with 1 or 2 more scalps, we're into the tail of Moratu Maha Vidyalaya with just 61 on the board. And it's possible that they have lost 5 wickets, although it says 4, because we still don't know whether Mendes can come out to bat or not. So Vishwa Lahiru will be looking forward to a run through this lower middle order and the tail of Moratu Maha Vidyalaya if he too gets the chance. Vishva Lahiru keeping it nice and simple with his action as the Papare covered the SSC's 125th anniversary celebrations. Nasser Hussain said that that's the glorious thing about Sri Lankan cricket. You have your unorthodox spinners and batsmen, but you also have players who stick to the basics and the principles and get it right. And Vishwa Lahiru is proving to be the case here for Sri Sumangala College. Yeah, exactly, Viren. There's nothing unorthodox about Vishwa Lahiru. He's a classical left-arm spinner. Another appeal, but probably got an inside edge, I believe. Oh, that was a bit too high. Those are the only 2 things that could have saved them. They look quite close there. At the end of the 25th, it's 61 for 4. කිරි අතර සුපිරි රස Hey, have you heard about Z? ZZ. KYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. A huge gap down the leg side, potentially trying to induce the batsman to play across the line here against the left-arm spinners. As Kumar Siri continues.
It's important that Kumarasiri provides the support. Goes down the leg side in the first delivery of his second over. Now Kumarasiri needs to make sure that he bowls well here because Vishva Lahiru, he needs support. He won't be able to insert all the pressure on Moratu Maha Vidyalaya if the bowler from the other end gives away loose deliveries and leaks runs. So Kumarasiri, he has to play an important supporting role here. For him, it's not about taking wickets, to be honest. It's about keeping the Moratu Maha Vidyalaya batters quiet. Well said, Lakshasi. Driven down the ground by Isuru Fernando, not the best of efforts by Kumarasiri, trying to collect that. And it's important for Isuru Fernando to not get bogged down. It's important for him to play his natural game. And as you said, Lakshasi, it's not just about batting partnerships. We talk about bowling partnerships and bowling in tandem. And it's, as you said, Kumarasiri has an important role here. Flighting the ball too much in my view, and Isuru Fernando dispatches it, piercing that gap between mid-on and mid-off. Isuru Fernando, he won't miss out on a delivery like that. If it's in his arc, he will definitely go for it. As Viren mentioned, flighted up a bit too much there. Isuru Fernando is very strong in that V area. It's an uncanny resemblance to his brother there, Lakshasi. Even in terms of the stroke play, even in terms of the range of strokes. A bit bulkier than his brother, Isuru Fernando, but yeah, as you mentioned, the even from the batting stance, everything looking very, very similar. Good comeback by Kumarasiri. 21 of 20 Isuru Fernando. He needs to play a very good knock here. Very close, and that would have been a goner. Needed a direct hit. Unfortunately, couldn't get that through on target. That would have been disastrous for Moratu Maha Vidyalaya. He was not even in the frame. And you could even consider that the bowler had an opportunity there to dislodge the stumps had he been well poised behind the stumps. And that was the price cap. Isuru Fernando perishing off a run out would have been criminal for Moratu Maha Vidyalaya. A historic moment for Moratu Maha Vidyalaya. This is the first time that a pair of brothers have played for Moratu Maha Vidyalaya, with Nishan Madhushka playing a couple of big matches for Moratu Maha Vidyalaya and his brother following suit here. So another historic moment for the family. So end of the 26th over, Moratu Maha Vidyalaya 69 for 4. They still trail by 213 runs, and it's time for a change in the com box. It is my vision that wakes me up, not my alarm. I make mistakes, but I will never be defeated. My biggest competitor is myself. 5 account from Commercial Bank for the youth who think beyond limits. අවසාන කඩලු දෙක මුළු ලකුණු සංඛ්‍යාවට ලකුණු 10ක් එකතු වෙද්දී බිඳ වැටුනේ. අයිබෝන් සුබුදාසනක් කමිල. අයිබෝන් සුබුදාසනක් හරිත. ඔබ සමග විස්තර විචාරකේනේවත් සතුටක්. සතුටක්. සුමංගල විද්‍යාලයේ ලකුණු 69කට දැන් කඩලු 4ක් දවාගෙන තිබෙනවා මොරටු විද්‍යාලය. උදෑසන තත්ත්වය තරමක් හොඳ තත්ත්වයක් නිර්මාණය වී තිබෙනවා සුමංගල විද්‍යාලයට. විශේෂයෙන් විශ්ව ලහිරු ඔහු කඩලු දෙකක් අත්දිලි ලබා ගත්තා.
දැන් විශ්ව ලහිරු හමුවේ තාක්ෂණය හරියට උපයෝගී කරගන්න ඕනේ කියන අදහස තියෙනවා. ඔහු අධ්‍යක්ෂින් බහුල ක්‍රීඩකෙක්. ඔහුට කඩු ලබා ගන්න හැකි පන්දු යවන්නෙක්. නමුත් ඔහුට මුහුණ දීමේදී උවමනාවට වඩා ආරක්ෂාකාරී වීමත් උවමනාවට වඩා ප්‍රවේගකාරී වීමත් නොවිය යුතුයි. පන්දුව හරියට තෝරා බේරාගෙන තමුන්ගේ තාක්ෂණය උපයෝගී කරගෙන පන්දුවට පහර දීම මෙහිදී වැදගත් වෙනවා. පැහැදිලිවම වැඩි වගකීමක් තිබෙනවා ඉසුරු ප්‍රනාන්දු. ඔහු තමයි අධ්‍යක්ෂින් සහිත ක්‍රීඩකයා කණ්ඩායමේ උපනායකයා. ඔහු ලකුණු 4 සිටින පන්දු 21කදී ලකුණු 22ක් ලබා තිබෙනවා. නිමේෂ් ඔහු නිශාන් මදුෂ්කගේ බාල සොහියුරා. ඔය දෙදෙනාම දැන් පිටිකරණේ යෙදෙනෝනේ. අයියා චට්ටෝග්‍රාමෙහිදී බංග්ලාදේශයට එරෙහිව ටෙස්ට් තරඟේ හොඳ ආරම්භක සම්බන්ධතාවයක් පවත්වාගෙන තිබෙනවා. දිමුත් කරුණාරත්න සහ නිශාන් මදුෂ්කෙහිදී අර්ධශතක සම්බන්ධතාවයක් විය යුතුයි. ඉතා අපූර්ව දෙයක් ඔබ කිව් දේ ඉතාම අපූර්ව. බංග්ලාදේශයේ ක්‍රීඩා කරන අයියා මල්ලි ද සොයිසා ක්‍රීඩාංගණයේදී තරග දෙකම රූපවාහිනිය නරඹීමේ හැකියාව තියනවා දෙමව්පියන්ට. ඔව්. සෑහෙන වාසනාවක් අතර වාරයේ 27 වන පන්දු වාරයේ නිමාව ලකුණු 69යි කඩලු 4කට. එක කාලෙක ටීවී බලන මිනිසුන්ට හරි කරදර වුණා. ලොකු ටීවී ස්ටෑන්ඩ් වලට පොඩි ටීවී ආවා. ටීවී අහක බලා ගත්තා. මිනිස්සු ටීවී ගැන අදහස අතහැරියා. ඉතින් මේ දැන් අරන් දෙන්නද? LED Full HD UHD Smart 32 ඉඳන් 55 මේ 65 වෙනකන් අඟල්. මේ දැන් ගන්න නම් යමු මාත් එක්ක සිංග. ඕනෑම මාදිලයක ඕනෑම ටීවී එකක් ටික ගෙවන්න මේ දැන් අරගන්න. තිබෙන පුරා සිංග ශාඛාව වෙත එන්න. මේ පාසල් ක්‍රිකට් තරඟ වාරය සුවිශේෂී පාසල් ක්‍රිකට් තරඟ වාරයක් කමිල. ද්විත්ව ශතක 4ක් වාර්තා වෙලා තිබෙනවා. සිනෙත් තලමගේ ධර්මශෝකයේ වෙනුවෙන් ආනන්දයට එරෙහිව ද්විත්ව ශතකයේ මුලින්ම පස්සේ ඩී.එස්. නායකේ දහමි නිර්මාල් ශාන්ත ජෝසප් විදුහල්ට එරෙහිව ද්විත්ව ශතකයක්. පස්සේ ශාන්ත ජෝසප් විදුහලේ හිරාන් ජයසුන්දර ත්‍රිත්ව විද්‍යාලයට එරෙහිව ද්විත්ව ශතකයක්. ඊයේ දිනේ ගවිරු සෙන්හස් ඩී.එස්. නායක විදුහල වෙනුවෙන් මහා තරගයේදී මහානාමයට එරෙහිව ද්විත්ව ශතකයක්. මෙහි කැපී පෙනෙන දේ තමයි හිරාන් ජයසුන්දර වසර දෙකේදී ද්විත්ව ශතක දෙකක්. එකම පාසලේ පිතිකරුවන් දෙදෙනෙක් ඩී.එස්. නායක වෙනුවෙන් ද්විත්ව ශතක මේ පාසල් ක්‍රිකට් තරඟ වාරයේ එනම් වාර්තාවක් විය යුතුයි. පැහැදිලිවම ඒ වගේම විශේෂණීය කියනට අවශ්‍යයි ඩී.එස්. නායක විද්‍යාලයේ තරගයේදී ශාන්ත ජෝසප් අතර නයිට් වොච්මන් නැත්නම් රාත්‍රී නැත්නම් සැඳෑ මුරකරු ලෙසින් තමයි පැමිණියේ. ඔහු පැමිණිලා ලකුණු 200ක් සමහර කෙනා ගොම්මන් පිටු කරු කියලා. ඔව්. ඒ ලකුණු 200ක් ලබාගත්තා. ඒ වගේම ශාන්ත ජෝසප් ත්‍රිත්ව විද්‍යාලය තරගයේදී පළමු ඉනිමේදී ජෝසප් විද්‍යාලය ලකුණු 41කට දැවී ගියා. ඉන් අනතුරුව දෙවන ඉනිමේදී හිරාන් ජයසුන්දර ද්විත්ව ශතකයක් වාර්තා කිරීම තරමක් අපූර්ව දෙයක්. අපි උන්ට සුබ පතනවා. මෙවැනි මැනික් තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය හරිහැටි තෝරා බේරාගෙන ඉදිරියට ගෙනල්ලා ශ්‍රී ලංකාවට මෙවැනි ලෝක පූජිත නමක් දිනාගන්න අවස්ථාව උදා වෙලා තියෙන්නේ. මෙවිදු කුමාරසිරි පන්තියන් ක්‍රීඩකයා. හිරාන් ඉතාම හොඳින් ක්‍රීඩා කළා පෙරවසරේදීත්. ඔහු ඒ නිසාවෙන් තමයි අවුරුදු 19 පාර ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කිරීමේ හැකියාව ලැබුණේ හිරාන් ජයසුන්දර. ඉතාම හොඳ දක්ෂ ක්‍රීඩකයෙක්. ඔබ කියු පරිදි වගේම අර ඊයේ දිනේදී ගවිරු සෙන්හස් ලබාගත් ලකුණු 200 පන්දු 189කදී ප්‍රහාරාත්මක ඉනිමක් මහා තරගයකදී පීඩනයක් තිබෙන ඕනම ක්‍රීඩකයෙකුට. නමුත් ඒ පීඩනය ලකුණු 140ක් 4-6 පාරවල් වලින් 4 පාරවල් 27යි 6 පාරවල් 2යි. කැපිපෙනෙන වෙනසක් ඔහුගේ මානසික ඒකාග්‍රතාවය පමණක් නෙමෙයි ශාරීරික යෝග්‍යතාවය ගැන කියන්න ඕනේ. 28ක් ඉවරයි පන්දු වාර. පිළිතුරු ඉනිම මොරටු මහා විද්‍යාලය කඩලු 4ක් දැවි ලකුණු 71යි. Heels Crest Naimeris sausages, the bite that bites back. රසී තිරෙන මික්ස් බෙරි රසයෙන් කන්න බැරි බඩගින්නට බොන්න Anchor Drinking Yogurt. Cheer up කරමු අද දින් ප්‍රීමා කොත්තුමිය. Big Match Fun ප්‍රීමා කොත්තුමිය තියනකම්.
හරිත ශ්‍රී සුමංගල විද්‍යාලය සහ මොරටු විද්‍යාලය අතර 72 වන මහා තරගය වුණත් මේ 1934 දී ආරම්භ කර තිබෙන්නේ. හරියටම සෑම වසරකම තරගය පැවැත්වුවා නම් වසර 90ක් මහා තරග ඉතිහාසයට. නමුත් අතරමැදදී විශේෂයෙන් දෙවන ලෝක යුද්ධ සමයේදී තරග පැවැත්වුණේ නැහැ. ඒ අතරවාරයේදී සමහරක් වසරවලදී තරග පවත්වනවා. ඒ නිසා මේ තමයි 72ක් ලෙසින් සටහන් වන්නේ. 1934 වසරේදී මේ තරග ආරම්භ කොට තිබෙන්නේ. එහිදී ශ්‍රී සුමංගල විද්‍යාලයේ නායකත්වය දරා තින්නේ W. Lionel Fernando. ඒ වගේ මොරටු මහ විද්‍යාලයේ HN සමරසිංහ තමයි ප්‍රථම තරගයේදී 1934 වසරේදී නායකත්වය දරා තිබෙන්නේ. හොඳ දත්තයක්. විමසීමට ලක් විය යුතු කාරණයක්. මට කියන්නකෝ ඔබ ශ්‍රී සුමංගල විදුහල වෙනුවෙන් මේ මහා තරගයේදී අවුරුදු කීයක් ක්‍රීඩා කළාද? අපේ කාලේ 1999 2000 වසර හරිත. එහිදී තමයි ක්‍රීඩා කළේ. ඊටම හොඳ කාල සමයක් දිරුවන් පෙරේරා, අමිල පෙරේරා ඒ වෙන ක්‍රීඩකයන් යටතේ ක්‍රීඩා කිරීමේ හැකියාව ලැබුණා අපට. අමිල පෙරේරා කොන්ඩ්‍රයි පහර සාර්ථකයි. ඔහු ඉතාමත් දක්ෂ ලෙස ප්‍රතිකරණයේ යෙදෙනවා. මේ ඉසුරු නිදර්ශන ප්‍රනාන්දු කල් වේලා මැනීම, පිටතටම පන්දුව ලබා ගැනීම, ඉවසීමෙන් හිටියා පන්දුව පතිත වෙන තාක් ඉදිරියට පැමිණිලා. ස්ථානගත කිරීම ඉතා හොඳයි. තාක්ෂණ ඉතාම හොඳින් ප්‍රයෝජනගත ආකාරයක් දක්වන්න ලැබුණේ ඉවර නිමිෂාන් තමයි 4-5 එල්ල කරේ. නිමිෂාන් මම පවසමින් සිටියේ මීට පෙරත් වමනාවට වඩා තාක්ෂණය පාවිච්චි නොකර සිටීමත් ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට තාක්ෂණය පාවිච්චි කිරීමත් කියන්නේ ඉතාමත් වැදගත් අවස්ථා දෙකක්. තේරුම් බේරුම් කරගන්න ඕනේ. අහත පන්දුවක් ඉවර තරමක් හිමින් පන්දුව යොමු කරන්නේ. තරමක් සෙමින් දග කැවි පන්දුව පැමිණි. ඒ අතර වාරයේදී ශ්‍රී සුමංගල විද්‍යාලයේ ප්‍රථම ජයග්‍රහණය ලබාගෙන තිබෙන්නේ 1962 වසරේදී. PP සිල්වාගේ නායකත්වයෙන් යුතුව බොහෝ දෙනා දන්නවා PP සිල්වා කිව්වම කෞශල් සිල්වාගේ පියාණන්. තම දක්ෂ පුහුණුකරුවෙක්. ඔහු අපාතරින් විය වුණා දැනට හරියටම වසරකට පමණ ඉහතදී. පන්දුවර 29යි ලකුණු 75යි කඩලු 4යි. Gold Wild. Unleash the wild in you. Hot and spicy fun vibe with the better karanga. We take a remake karanga tavenna. Hada with the bawalayana give me a fashion karanga. Fun turana kotumi kikki kolenna. Creama kotumi fun tamai. ඉතින් කියන්නකෝ ඔබේ මතකය ඔබ ක්‍රීඩා කළ තරඟ දෙකේ. ඔබ මොකද කරේ? ඊට කලින් මාවර පෙර පැවසු දේ හරියට කියනකොට 1962 දී නායකත්වය PP සිල්වා ප්‍රේමදාස සිල්වාගේ ජයග්‍රහණය ශ්‍රී සුමංගල විද්‍යාලය ලබා ගත්තා. ඉන්න අනතුරුව ශ්‍රී සුමංගල විද්‍යාලය ජයග්‍රහණය කරන්න පෙර තමයි මොරටු මහ විද්‍යාලය ජයග්‍රහණයක් ලබා ගත්තේ. 1956 වසරේදී එහිදී නායකත්වය දරා තිබෙන්නේ මොරටු විද්‍යාල කණ්ඩායම වෙනුවෙන් T හපුගොඩ. ඒ නිසා වෙන්න සැහැණ දීර්ඝ ඉතිහාසයක්, සැහැණ දක්ෂ ක්‍රීඩකයන් රාශියක් බිහි කරපු පාසල් දෙකක්. බොහෝ තරග ජයපරාජයෙන් තොරව නිමුණේ අපේ කාලේදී. ජයග්‍රහණයක් ලබා ගන්නට කණ්ඩායම් දෙකම සෑහෙන වෙහෙසුණා. නමුත් බොහෝ තරග පානදුරේදී තරග පවතිනවා. ඒ වගේම මොරටුවේදී තරග පවත්වනවා. දැන් තමයි ද සොයිසා ක්‍රීඩාංගණයේ පමණක් තරග පවත්වන්නේ. ඇයි පෙර වසරන් වලදී මේ අර මහා තරග ගැටුම ලෙසින් බොහෝ දෙනා නම් කරේ ගැටුමකින් අවසන් වුණා බොහෝ තරග. ඒ නිසා වෙන්න සීමා කළා ද සොයිසා ක්‍රීඩාංගණයේ පමණක් තරග පවත්වමු කියලා. ඒ දිරුවන් පෙරේරාට 50 වන තරගය ශ්‍රී සුමංගල ක්‍රිකට් ඉතිහාසයේ මහා තරගය. ඔහුට මගහැර ගියා නායකත්වයේ තරගයේ. සැහෙන ප්‍රශ්නාර්ථයක් බවට පත් වුණා. මම අහපු අනිත් ප්‍රශ්නෙට ඔබ උත්තර දුන්නේ නැහැ. ඔබගේ අර්ධ ශතකයක් තියෙනවද? කඩලු 5ක් තියෙනවද? නෑ හරියට අපි බොහෝ තරගවලදී කණ්ඩායමේ ජයග්‍රහණයෙන් ක්‍රීඩා කළ දැවි ගිය අවස්ථා තමයි තිබුණේ. අපිට විශාල ලකුණු සංඛ්‍යාවක් ලබා ගන්නට තිබුණේ නෑ. දක්ෂ ක්‍රීඩකයන් රාශියක් අපි සමග ක්‍රීඩා කරා. ඒ තමයි ප්‍රධානම දේ බවට පත් වුණේ. ඉතින් අපි තරමක් අවසන් මොහොතේදී පන්දුර පැමිණෙන ප්‍රහාරාත්මකින් ක්‍රීඩා කරනවා. සමහරක් විට අනිත් ක්‍රීඩකයන්ට යටතේ කැපි වෙන්න මතකේ මොකක්ද ඔබගේ පාසල් දිවියේ? මට මතකයි කොළඹ රාජකීය විද්‍යාලයට එරෙහිව මාගේ තරගයක්. එහිදී ජිහාන් මුබාරක් වෙන ක්‍රීඩකයන් ක්‍රීඩා කළා. ජිහාන් මුබාරක් තමයි කණ්ඩායමේ නායකත්වය දරුවේ. එහිදී මට මතකයි ලකුණු 88ක් ලබාගත් අපේ කණ්ඩායම සෑහෙන අසිරු තත්ත්වයක සිටි. ලකුණු 88ක් ලබාගත සෑහෙන පීඩනයක් මැද්දේ පන්දුවට පහර දුන්නේ. ඒ තමයි මගේ හොඳ මතකයේ තියෙන පාසල් ක්‍රිකට් වල ලකුණු 88 ශතකයක් ලබා ගත්තේ නැහැ. මේ මහා තරගයේදී ඔබගේ හොඳම දස්කම් මොකක්ද? ලකුණු 38ක් ලබාගෙන තිබෙනවා නොදෙවි.
ඒක තමයි මට දැනගන්න ඕන වෙලා තිබ්බා. මොකද කමිල මේ මතකයේ අලුත් කිරීම හරහා ක්‍රීඩකයන් දිරිමත් කිරීම තමයි මේදී සිදු වෙන්නේ. දැන් ඔබගේ පුතාලා දෙන්නම ක්‍රිකට් ක්‍රීඩාවේ යෙදෙනවා. ලොකු පුතා පිළිබඳව අපි ලොකු බලාපොරොත්තු තියාගෙන ඉන්නවා. අපි තාම පොඩි පුතා පොඩි වැඩි. දැන් එවැනි අවස්ථාවන් උදා වෙන්නේ මෙවැනි තරඟවලට ඔබ ගෙනල්ලා මේ වගේ අහලා අවදානමක් සහිතවයි ස්වීප් පහර එල්ල කරේ. ස්ථානගත කිරීම ඉතාමත් හොඳයි. කල්යල් මැනීම අති විශිෂ්ටයි. තවත් ලකුණු 4ක් මේ අවස්ථාවේදී ඉසුරු ප්‍රනාන්දුට අවදානමක් තිබූ පාරක් ඔබ කිව් පරිදි හරියට මැදින් කෙලින් පද්ද පන්දුව තමයි යොමු කළේ ඩීප් ෆයිනල් එක කලාපයේ දෙසින් 81යි කඩලු 4යි. මොරටු මහා විද්‍යාලය වෙනුවෙන් ක්‍රීඩා කළ අතුල වික්‍රමතිලක ප්‍රවේගකාරී ආරම්භක පිතිකරුවෙක්, ඒ වගේම පිටදඟ පන්දු යවන්නෙක්, දක්ෂ පන්දු රකින්නෙක්, ඒ වගේම ලොයිඩ් පෙරේරා ඌට පෙර ක්‍රීඩා කළා මදවේගී දකුණත් පන්දු යවන්නෙක්, ඒ වගේම දකුණතින් පිත්තහසුරපු ඉතාමත් ප්‍රවේගකාරී ඒ වගේම ආරක්ෂාකාරී පිතිකරුවෙක් හැටියට සටහන් කරන්න පුළුවන්. ඔවුන් දෙපළම වෙළඳ සේවා ක්‍රිකට් වලටත් ඒ වගේම අන්තර් ක්‍රීඩා සමාජ ක්‍රිකට් වලටත් සහභාගී වුණා. දෙදෙනාම කතා කරලා කිව්වා අපි හම්බුලා කතා කරමු. මොකද අතීතය මතක් කරන්න පුළුවන් මේ වගේ. ඒ වගේ සුවිශේෂ අතීතයක් තිබුණ ක්‍රීඩකයෙක් තමයි රවින් වික්‍රමරත්න. ඔව් අපි යාගෙන එනම කතා කරන්න ඕනේ. මහා තරගයකදී ඔහු දැක්වූ දස්කම් තාමත් තම ක්‍රීඩකවට ඔහු පරදා යෑමේ හැකියාවක් ලැබුණා. දැන් ඔබ ඒ ඉනිම ඔබේ තරඟ දෙක දකින්න නැතිනේ. නෑ ඒ තරඟ දෙක මා දුටුවේ නෑ. 1981 ඉස්කෝලෙත් නැද්ද? 81 වසරේදී තමයි මේ තරගයේ. මම දන්නවා. සෑහෙන මොකද අපේ කාලේ තුන්නිරියව දස්කම් ක්‍රීඩකයා නෙමෙයි. ශතකයක් නොදවි ලකුණු 104ක් ඒ වගේම කඩලු 5ක් එකම තරඟයකදී ඉහළින් පහර එල්ල කරන්නේ. ස්ථානගත කිරීම අති විශිෂ්ටයි. තවත් ලකුණු 4ක්. මෙය දැන් විශ්ව ලහිරු සහ ඉසුරු ප්‍රනාන්දු අතර ද්වන්ද යුද්ධයක් බවට පත් වෙලා තියෙන්නේ. එම ලකුණු 7ක් ලබා ගත්තේ නිමිෂාන් හරිත. නෑ. ඉසුරුට ඔබ කිව්ව දේ හරි. අර ඉසුරුට ඔහුගේ පිතිකරණයේ වෙනස තමයි අපි අනිත් පිතිකරුවාගෙන් දකින්නේ. මේ දෙවන හතරේ පාරනේ නිමිෂාන්ගෙන්. ඉසුරුගේ විශ්වාසයත් අනිත් අන්තිම ප්‍රහාරයත් දියත් කරන ආකාරය දක්වන්න ලැබෙන්නේ ක්‍රීඩා පිටියේ. ඉතාම හොඳ දෙයක්. මොරු විද්‍යාලය පැත්තෙන් ගත් කල විශ්වට එරෙහිව හොඳින් ක්‍රීඩා කිරීම. ඔවුන් ප්‍රථම ඉනිමේදී මේ ක්‍රීඩා කරන ආකාරය සෑහෙන වැදගත් වෙනවා. දෙවනි ඉනිම කරා යනවා නම් ඔහුගේ ප්‍රථම ඉනිමේදී වැඩි ලකුණු සංඛ්‍යාවක් ලබා ගන්නට. මම ඔබට කිව්වනේ මගේ වාරේ මං කඩුලක් ඔබට ලබා ගන්න දෙන්නේ නැහැ කියලා. රවින් වික්‍රමත් ඒ කඩලු 5 ලබා ගනිද්දී කඩලු ත්‍රිත්වයක්. ඒ දෙවන වසරේද? නෑ හැට්‍රික් අවස්ථාවක් තිබෙනවා ඒ අවස්ථාවේ. ඔව් ඒ ශතකේ වාර්තා කරගත් අවුරුද්දේමද? ඒ අවුරුද්දේමයි. ශතකයක් කඩලු 5 ඇතුළත කඩලු ත්‍රිත්වයක්. ඒ හැට්‍රික් අවස්ථාව ඉතින් සෑහෙන වැදගත් අවස්ථාවක්. නමුත් මේ තරගේ වර්ෂාව නිසා අපි සමරන්න වටිනවනේ. අද සවස්යාවේ. ඉතින් සෑහෙන අපූර්ව ඉතිහාසයක්. වේගෙන් පන්දු යවුවා. ඔහු ප්‍රවේගකාරී පන්දු යවන්නේ වචනේ පරිසමාප්තාන්තයෙන්. මහානාම 126 කඩලු 4යි. තවත් කඩලු 2ක් බිඳ වැටිලා. ලකුණු 225 ඉලක්කයට වුන් ළඟා විය යුතුයි. ෆොලෝන් අවස්ථාව ලබා දුන්නත් තවත් ලකුණු 200ක් වාර්තා කිරීමට උන්ට හැකියාවක් තිබෙනවා කියලා විශ්වාසය ගොඩනගෙනවා. පන්දු 31ක් අවසන් 85යි. කඩලු 4යි. Hey, have you heard about Z? Z. We KYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Gold Wild. Unleash the wild in you. ඒ වගේම මේ 72 වන මහා තරගයට එන්නට පෙර එක ඉනිමක පිතිකරුවෙක් ලබාගත් වැඩිම ලකුණු සංඛ්‍යාවේ වාර්තාව තිබෙන්නේ සුමංගල විද්‍යාලයේ පිතිකරුවෙකුට. 1996 වසරේදී රොෂාන් විමලසේන තාම හුරුබූටි දක්ෂ පිතිකරුවෙක් පාන්දු ක්‍රීඩා සමාජයේ නියෝජනය කරන අතර CC කණ්ඩායමට යනවා.
බොහෝ දෙනා සිතුවේ චාමර සිල්වාට පෙර රොෂාන් විමලසිංහ ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරා. මම දක්ෂ ක්‍රීඩකයෙක්. එතෙන්ට එන්න හිටියේ පානදුර ක්‍රීඩා සමාජයට මේ පාසල් දෙකෙන් ක්‍රීඩකයන් රසක් ක්‍රීඩා කළා. මට මතකයි අන්තර් ක්‍රීඩා සමාජ 3 දින තරඟාවලිය ජයග්‍රහණය කළා ජනත් සිල්වාගේ නායකත්වය යටතේ. මේ ක්‍රීඩකයන් රසක් එහිදී ක්‍රීඩා කළ ආකාරයක් අප දුටුවා. පැහැදිලිවම පාන්දුර ක්‍රීඩා සමාජයට බොහෝ ක්‍රීඩකයන් සම්පාදනය කළේ ශාන්ත ජෝන් විද්‍යාලය, ශ්‍රී සුමංගල විද්‍යාලය. ඉන්නන් තමයි පාන්දුර රාජකීය විද්‍යාලය එන්නේ. නමුත් මෑත භාගයේ තරමක් මේ තත්ත්වය දකින්නට නැහැ. ඒ වගේ මොරටු විද්‍යාලයෙන් නැත්නම් වේල්ස් කුමර විද්‍යාලයෙන්, ශාන්ත සෙබස්තියන් විද්‍යාලයෙන් බොහෝ ක්‍රීඩකයන් පාන්දුරට ආගමනයක් වෙනවා ක්‍රීඩා කරන්නට. ඉතින් අර හොඳ ක්‍රීඩකයන් රාශියක් එතන සිටිනවා. හොඳ තත්ත්වයක් නිර්මාණය වුණා ක්‍රීඩකයන් ඉදිරියට එන්නට. එහිදී තමයි දොන් අරුණ සිටි වගේ ක්‍රීඩකයෙක් ශ්‍රී සුමංගල විද්‍යාලය වෙනුවෙන් ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරන්නේ. ඒ ජාතික කණ්ඩායම නියෝජනය කරා. විජිත් දේශප්‍රිය ජාතික නායකත්වයේ ජාතික කණ්ඩායමට ගියේ නැහැ. ශ්‍රී ලංකා ඒ කණ්ඩායම නියෝජනය කරා. බොහෝ තරග වල සංචාරක පාකිස්තාන් තරගාවලිය එහින් ප්‍රමුඛ තරගාවලිය කොහොමද ලකුණු අතර සිටියා. නමුත් ඔහුට යම් ආබාධ තිබුණා දිවිය තුළ. ඔහු දකුණුදින් ලෙග් ස්පින් ගුග්ලි පන්දු යවන ක්‍රීඩකයෙක් හැටියට විශේෂයෙන් වෙළඳ සේවා ක්‍රිකට් අන්තර් ක්‍රීඩා සමාජ ක්‍රිකට් වල සමහර අවස්ථාවල කඩුළු ලබා ගන්නේ නිකන් කියලා. ඔහුට විරුද්ධව පිටිකරණේ යෙදෙන්න බැරි තරම් දක්ෂ ලෙස ඔහු පන්දු යවුව අවස්ථාවල් අපි දැකලා තියෙනවා. රසික දෘශ්‍යයන් කැදවා තිබෙනවා. දැන් මේ අතෙන් පන්දු යවුව මෙවිදු කුමාර සිල් වෙනුවට තරවක පායිනට බරයි පන්දු. ලකුණු දෙකක් කරා පිටිකරුවා දුවතිය දවා ගැනීමට තරමක නෑ පන්දුව බාර දීමේ තරම් සාර්ථක නෑ. අපේ ලකුණු දෙක ලබා ගත්තා. ශ්‍රී ලංකා කණ්ඩායම බංග්ලාදේශයේ දෙවන ටෙස්ට් තරගයේ ලකුණු 56ක් කිසිදු කඩුල්ලක් නොදෙවි. ලකුණු 400ක් වාර්තා කර ගැනීම වැදගත් වෙනවා. එහෙම වුණොත් බංග්ලාදේශයට සිදු වෙනවා ප්‍රවේගකාරී පිටිකරණයක යෙදෙන්න. ඒ හරහා ශ්‍රී ලංකා පන්දු යවන්නන්ට කඩුළු ලබා ගැනීමට බොහෝ අවස්ථා උදා වෙයි. අර හරියට මම කීමෙන් සිටියේ රොෂාන් විමලසිංහ පිළිබඳව බොහෝ දෙනා දැක්කේ පාවන් අතපත්තුගේ සම්පූර්ණයෙන්ම කාබන් කොපියක් වගේ. ඒ තරම් පුරුපුටි පිටිකරුවෙක් මටත් හිතා ගන්නට බෑ. තාක්ෂණය සබරි, ඒ තරම් තාක්ෂණය සබරි. මටත් හිතා ගන්න බෑ තවමත් ඇයි අවස්ථාව වරම ලැබුණේ නැත්තේ කියලා. මොකද ලකුණු අතර නිරන්තරයෙන් සිටියා. නමුත් අවසාන කාල සමයේදී ඔහු ලකුණු අතර සිටියේ නැති නිසා ඔහුටත් ක්‍රීඩාව එපා ගියා. ඉතින් ඒ වගේ දක්ෂ ක්‍රීඩකයන් රාශියක් ශ්‍රී සුමංගල විද්‍යාලයේ සිටියා, මොරටු විද්‍යාලයේ සිටියා. ඒ වගේම ඉරේෂ් පුෂ්පකුමාර තමයි පන්දු යැවීමේ දක්ෂතාවයේ තිබෙන කඩලු 8ක් ලබා ගැනීම 2007 වසරේදී කණ්ඩායම ජයග්‍රහණය ලබා ගත්තා. මොරටු විද්‍යාල කණ්ඩායමට එරෙහිව අවාසනාවකට ඔහුගේ පාසල් කාලය හමාර කරන මොහොතේදීම මිය ගිය අවසාන ලෙස මියුණ හැදීම නිසා වෙන්නේ. තාම දක්ෂ ක්‍රීඩකයෙක් අපි මිය වරන්න ඕනේ. අපි බොහෝ දෙනා සිතුවා ලොකු ගමනක් යන්න පුළුවන් ක්‍රීඩකයෙක් කියලා. අවාසනාව ඇත්තටම ඔහුට ඉක්මනින් අපාතෙන් සමුගන්න සිදු වුණා. දැන් මේ මතකයේ අලුත් කිරීමම ඉතාමත් වැදගත්. මොකද මේ මහා ක්‍රිකට් ගැටුමේ ඒ නොකිය වෙන තැන් මේ ඒ වගේම අජන්ත මෙන්ඩිස් 2003 වසරේදී ක්‍රීඩා කළා. ඉන් අනතුරු ඔහුගේ ක්‍රීඩා දිවිය තුළ මොරටු විද්‍යාලයට සෑහෙන චමත්කාරයක් ගෙන ඔහුගේ ක්‍රීඩා දිවිය මොරටු විද්‍යාලය පිළිබඳ බොහෝ දෙනා සොයන්න ගත්තා. ඉතින් මම හිතන්නේ ලංකාව බිහි කරපු ඒ වගේම තමයි මට මතකයි ලහිරු ෆර්නන්දෝ. අන්න පිටිකරුවන් අතර ලහිරු පන්දු යවුවා කියනකොට පන්දු යවන්න වෙවුලනවා. එහෙම කාලයක් තිබ්බනේ. පසු කාලිනව දක්ෂ පුහුණු කරෙක් බවට පත් වුණා. අවාසනාවට දැන් මෙලොවින් සමු අරගෙන ලහිරු බොහෝ ක්‍රීඩකයන්ට ගුරුහරුකම් දුන් පුද්ගලයෙක්, සෑහෙන ගෝලයන් සංඛ්‍යාවක් සිටිනවා. මම හිතන්නේ ක්‍රිකට් ක්‍රීඩාව පිළිබඳව සෑහෙන දැනුම ගබඩාවක්. ඔබ කියන ආකාරයට ඔහු ක්‍රිකට් ක්‍රීඩාව හොඳින් කියවපු කෙනෙක්. ලහිරු පිටිකරුවෙක් හැටියට පමණක් නෙවෙයි, කඩුළු කෙනෙක් හැටියට පමණක් නෙවෙයි, ඔහු ඉතාමත් හොඳින් ක්‍රීඩාව කියෙව්වා. මේ බලන්න මම මේ කිව්වනේ මේ පිටිකරුවා සහ ප්‍රතිවාදී කණ්ඩායම අතර හොඳ ද්වන්ද යුද්ධයක් ගියේ කියලා. බලන්න ඔවුන් මේ තමයි මේ ක්‍රිකට් ක්‍රීඩාවේ මානසික පැත්ත. තම හොදින් අපි කියනවා වේග පන්දු යවන්නේ තරමක් මහන්සි වී උපායශීලී පන්දු යැවීමක්. පන්දු රකින්න ඉස්තර කොට තිබෙනවා
ඩීප් ස්ක්වාල් එක් කලාපයේ ක්‍රීඩකයෙක්. ඒ වගේම ඩීප් ෆයිනල් එක් කලාපයේ ක්‍රීඩකයෙක්. ඒ නිසා අර බවුන්ස් පන්දු යැවීම තුලින් තරමක මානසික ඒකාග්‍රතාවයේ මැනබැලීමක් කරන පිටිකරුවාගේ. මෙන්න පන්දු යවනවා මම පහර දෙන්න කැමති නම් ක්‍රීඩකයන් දෙදෙනෙක් ඉන්නවා. නමුත් ඔව් හොඳින් බේරෙන අවස්ථා කිහිපයකදී තාම දක්ෂ පිටිකරණයක් ඉසුරු ප්‍රනාන්දු සහ නිමිෂාන් නිර්මා දකින්නේ. ඔව් මෙහිදී මේ අවසන් කඩුල බිඳවැටුනේ ලකුණු 61 දී. ඒ නිසා ලකුණු 26ක සම්බන්ධතාවයක් මේ දක්වා. හොඳ අධ්‍යයනකින් පස්සේ නිදැල්ලේ යෑමට හැදී පන්දු යවන ඉලක්කය සහ පන්දු යවන ආකාරය හරියට අවබෝධ කරගෙන පන්දු 32ක් යවා අවසන්. පිළිතුරු ඉනිම මොරටු මහා විද්‍යාලය ලකුණු 87යි කඩුළු 4කට. මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුනේ. නෑ වෙන්න බෑ. දවසක් බැලුමක් පුම්මන්න ගිහින් නෑ වෙන්න බෑ. කොහොම මොනවාද සීයේ? අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි. වෙන්න බෑ. නෑ වෙන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් ඇන්කර් නිව්ඩල් ෂේක් කන්න පුළුවන් බීමක් බොන්න පුළුවන් කෑමක්. පන්දු 32ක් ලකුණු 87ක් කඩලු 4ක් උදෑසන කඩලු 3ක් ලැබී ගියා. නමුත් ඉතා හොඳ සමබරතාවයක් පස්වන කඩුල වෙනුවෙන් ඉසුරු ප්‍රනාන්දු සහ නිමිෂාන් අතර. හරිත 1992 වසරේදී තමයි මෙහි ප්‍රථම ටෙස්ට් තරගය පැවැත්වුණේ. ඒ ඕස්ට්‍රේලියාව සමග ශ්‍රී ලංකාව ද සොයිසා ක්‍රීඩාංගණය එවකට හැදුණේ ද ටිරොන් ප්‍රාන්ත ක්‍රීඩාංගණය ලෙසින් මා දන්නා තරමි. ඔබගේ මතකය කොහොමද මේ ක්‍රීඩාංගණය පිළිබඳව? අපි ඔය තරඟ ජාතික රූපවාහිනී ආවරණයට එකතු වෙච්ච කට්ටිය ඒ වගේම තමයි දකුණු අප්‍රිකාවට එරෙහිව අර අර්ජුන රණතුංග සහ හන්සි ක්‍රෝනියා අතර සුවිශේෂී අවස්ථාව අපි ආවරණයට යෙදී හිටියා. ඉන් අනතුරුව බටහිර ඉන්දියාවේ කොදෙව් සහ ශ්‍රී ලංකාව අතර 50 වන ටෙස්ට් තරඟය ශ්‍රී ලංකාව සහභාගී වෙච්ච එක පන්දුවක් යවන්න හැකියාවක් ලැබුණේ නැහැ. මේ පිටියට බහින්න විදියක් නැහැ. අපි පුටුවක් උඩ නැගලා තමයි මේ රූපවාහිනී කැමරාවට මුහුණ දුන්නේ. රංජන් පරණවිතාන මේ මා පිළිබඳ මේ කාටුන් චිත්‍රයකුත් ඇන්දා. එවැනි ක්‍රීඩාංගණයක් මාත් මෙහි ක්‍රීඩා කළ තිබෙනවා. ඒ වක පැවති මොරටුව ක්‍රිකට් සමාජය වෙනුවෙන් ක්‍රීඩා කරද්දී ලන්ත්‍රලා විරන්තලා පෙම්ලාල්ලා මුණවීරලා ක්‍රීඩා කරපු අපේ කාලේ ඊට පෙර සරත් ප්‍රනාන්දුලා වගේ දක්ෂ පිටිකරුවන් පන්දු යවන්නන් රසක් බෑසිරිසෙන්ලා ක්‍රීඩා කළපු ක්‍රීඩාංගණයක් මම හිතනවා මීට වඩා මේ ක්‍රීඩාංගණයේ තත්ත්ව මට්ටමය ඉහළින් පවත්වා ගත යුතු තිබෙනවා. හැමදෙනාම ඒ වෙනුවෙන් උනන්දු විය යුතුයි කියන ක්‍රිකට් පාරක මණ්ඩලය මහනගර සභාව මොරටුව හොඳ සුසංයෝගයක් තියෙන්න ඕනේ. මොකද මේ අවට සෑහෙන ක්‍රිකට් ක්‍රීඩකයින් ඉන්නවා. ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාවට විශාල දායකත්වයක් ලබා දීපු දක්ෂ පිටිකරුවන් පන්දු යවන්නන් මේ අවට සිටිනවා. ඒ නිසා මෙහි ඒ පහසුකම් මීට වඩා ඉහළ මට්ටමක පවත්වා ගත යුතුයි. දැන් අපි මොරටු මහා විද්‍යාලය ගැන කතා කරනකොට අපේ හිත මිත්‍ර සේන නන්දිවීර ගැනත් මතක් කරන්න ඕනේ ක්‍රීඩා විස්තර විචාරකයෙක් හැටියට. මුල් පෙළේ විනිසුරුවෙක් හැටියට විනිසුරු පුහුණු කරන්නෙක් හැටියට ඔහු විශාල කාර්යභාරයක් ඉටු කරනවා. ඉටු කරලා තිබෙනවා. මම හිතනවා මොරටුව ක්‍රිකට් සමාජය ඉහළ පෙළේ තරගවලට මුල් පෙළ තරගවලට සහභාගී විය යුතුයි. ඒ ඉබේ සිදුවන්නේ අපි ගැන කතා කරමු. 33 වන පන්දු ඕවරයයි අවසන් වන්නේ. කඩලු 4යි ලකුණු 91යි ලකුණු 30ක සම්බන්ධතාවයක් මේ වන විට පස්වන කඩලු වෙනවා. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Vibe account from Commercial Bank for the youth who think beyond limits. එකයි කඩලු 4ක හරිත යෝගේ මට මතක් වෙනවා මෙහි අර ඔබ කිව්ව දකුණු අප්‍රිකා ශ්‍රී ලංකා තරගයේදී ටෙස්ට් තරගයේදී ජොන්ටි රෝඩ්ස් ඔහු මේ
ක්‍රීඩාංගණයේදී තරගයේ ජයපරාජයෙන් තොරව නිම කරන ශතකයක් වාර්තා කරා. තම අග්‍රගණ්‍ය පිතිකරණයක් එක පැත්තක තනිකර නැංගුරමක් වගේ හිටියා. මම දන්නේ තරගයේ ජයග්‍රහණය කරන ශ්‍රී ලංකාවට තිබුණ අවස්ථාව මගේ හැරේ ගිය ඔහුගේ ඉනිම නිසා වෙන්නේ. ට්‍රයි කිරීම ඉතාමාන රම්පිය කරු කවර් ට්‍රයි පහර ලකුණු 4ක් ඉවර පෙරපාදී ඉතා මැනවින් පන්දු වැටෙන ස්ථානයේ තිබුණා. තාක්ෂණය ඉතාම මැනවින් භාවිතා කරපු අවස්ථාවක් ඉස්රු ප්‍රනාන්දුගෙන් ලකුණු සංඛ්‍යාව දැන් 95යි. පිතිකරණේ තාක්ෂණය කොයිතරම් දුරට ඔහු උපයෝගී කර ගන්නවද කියන හොඳම නිදසුනක් තමයි මේ ඔබ දකින්නේ. තාමත් හොඳින් ස්ථානගත කරනවා. කල්යල් මැනීම ලේසි පහසු නෑ. පන්දුව තමා පසු කරලා ගියොත් එය හතරේ සීමාවට යා නොදී රැක ගැනීමට. ඒ වගේම හරියට මට තවත් මේ ක්‍රීඩාංගණයේ සම්බන්ධයෙන් මතකයන් කීපයක් තිබෙනවා. මා නිවැරදි කරන්න සනත් ජයසූරිය මෙහිදී එංගලන්තයට එටව කඩලු 6ක් ලබා ගත්තා. එවකට වාර්තා බෝඩ් පත් වන ශ්‍රී ලංකා පන්දු වගේම තමයි චම්පක රාමනායක ඕස්ට්‍රේලියාවට එරව කඩලු 5ක් දවා ගත්තා. එවකට චම්පක රාමනායක සහ දුලිප් ලියනගේ අන්ත දෙකෙන් පන්දු යවුවේ. තම වේගෙන් පන්දු යවන ඒ දවස්වල දුලිප් ලියනගේ අලුතරින් ක්‍රීඩාවට පැමිණි. ඒ වගේම තමයි උවේසුල් කන්නයින් නවසීලන්ත කඩලු 5ක් ලබාගෙන. ඒ පමණක් නෙවෙයි 6 පහරවල් 3ක් පාරට එල්ල කරා. මට මතකයි එංගලන්තයේ සමග තරගයේ අරවින්ද ද සිල්වා ඉයන් සෝල්ස්බරි යන ක්‍රීඩකයන්ට එරෙහිව මේ ක්‍රීඩාංගණයෙන් එහාට එල්ල කරපු 6 පහරවල් බොහෝ දෙනා කතා කළා. ක්‍රීඩාංගණ අවඩ තිබුණු වාහන සෑහෙන විදී ගොස් තිබුණා කියලා. මම හිතන්නේ පන්දු 3ක් විතර හොයාගන්නත් නැති වුණා. ඒ නිසා සෑහෙන ඉතිහාසයක් තිබෙන ක්‍රීඩා පිටියක්. නෑ මේ ක්‍රීඩා පිටියේ ප්‍රවේගකාරී පිටිකරුවන් රසක් හිටියා. වැඩිම 6 පාර එල්ල කර ක්‍රීඩකයා අන්තර් ක්‍රීඩා සමාන තරඟවලදී දායක සිරිසෙන්. මම දන්නේ වාර්තාව තාම තියෙනවද කියලා. මොකද මේ අර සංගීතය වගේම කලාව වගේම ක්‍රීඩාවේ විශේෂයෙන් ක්‍රිකට් ක්‍රීඩාවේ අර උන්මාදයක් සහිතවනේ මේ ක්‍රීඩකයන් එන්නේ. ඒට මූලික හේතුව මේ අවට ප්‍රදේශයේ සැහැල්ලු පන්දු ක්‍රිකට් සය සමාජික සැහැල්ලු පන්දු ක්‍රිකට් ඉතාමත්ම ඉහළ මට්ටමකින් ක්‍රීඩා කරනෝනේ. හැම සති අන්තයේම පැහැදිලිව ඉදිබැද්දේ ඉඳලා හොරේ තුඩුවේ ඉඳලා ඒ තමයි අර අපිත් ඔබත් මාත් ඒ සැහැල්ලු පන්දු ක්‍රීඩාවේ යෙදුණු අපි ඒ නිසාවෙන් මේ ක්‍රීඩාව හා බොහෝ දෙනා අපිට ආශ්‍රය කරන්න ලැබුණා. ඒක සැහැණ වැදගත් කාරණයක්. වාසනාවන්තයි. ඔහු හිතාමතා එල්ල කිරීමට සූදානම් වුණා පමණයි. නමුත් පහර සම්පූර්ණයෙන් එල්ල කිරීමට ඔහුට හැකියාවක් ලැබුණේ නැහැ. නමුත් ලකුණු 4 වැදගත්. හොඳ පන්දුවක් රසික දිලිෂාන් යොමු කරන්න. පිටිකරුවාව තරමක් මැන බලනවා මේ කෙටි පන්දු යැවීම තුලින් ඔහුගෙන් වැරදි පහරක් එල්ල කරගන්න. නමුත් එවර ඉතාම හොඳ පන්දුවක් පිට අවසන් මොහොතේදී ඉවත් කරගන්න උත්සාහ ගත්තේ. නමුත් පිටේ ඉහළ අග්‍රයේ වැඩි තමයි පන්දු යන්නේ. ලකුණු 4ක් ලෙසින්. යහතර ගියාට පාඩු නැහැ. ඔව්. ලකුණු 100 කඩලු 4කට ශ්‍රී සුමංගලයේ ලකුණු 100 කඩලු 2කට වාර්තා කරගත්තේ. නමුත් මේ බලන්න ලකුණු 40ක සම්බන්ධතාවයක් ගොඩනගාගෙන තිබෙන්නේ. මෙය තමයි සිදුවේ යුත්තේ. ඉසුරු ප්‍රනාන්දුගේ ගුරුහරුකම් මත සුපිරි පන්දු යැවීමක්. නිවැරදි ඉලක්කයට පන්දු යවුවා. වේගය පාලනය කිරීමට හැකියාවක් නැහැ. හරිද මං අර පෙර පන්දු කිව්වා ඒ පන්දුව පාඩු නැහැ කියලා. මං කිව්ව එකයි පිටිකරුවාව ඔහු අධ්‍යයනය කළා. ඔබට පහරක් අවශ්‍ය කරන මොහොතේදී එල්ල කරනවා. ඊට පස්සේ පන්දු යවන්නේ. මෙන්න මේ ආකාරයෙන් පිටිකරු යම් දෙගිඩියාවකින් පහර දුන්න ආකාරය දක්න ලැබුණේ. තරමක දෝලනයක් දක්නට ලැබෙනවා. පාද චලනය තරම් දක්නට ලැබෙන්නේ නැහැ. යනුව රසික දිලිෂාන් තම මැනවින් ඔහුගේ සැලසුම ක්‍රියාත්මක කළ ආකාරයක් දක්නට ලැබුණේ. යනුව පස්වන කඩුල දැවි යනවා මොරටු මහ විද්‍යාලයේ. ලකුණු 101ක් තිබීදී දැවි යන්නේ. ලකුණු 18කට ක්‍රීඩා පිටියේ නිවත් වෙනවා. නිම්ෂාන් කාංචන නිම්ෂාන් හොඳ සම්බන්ධතාවයක් ගොඩනගීමට මුල පිරුවා පමණයි. මෙනම් හොඳ අවස්ථාවක් විහංග මෙන්ඩිස් නැවතත් ක්‍රීඩා පිටියට පිවිසෙනවා. අපි හිතනවා ඔහු සෑහෙන හොඳ ශාරීරික සූතාවකින් යුතුව
පැමිණෙන්නේ කියලා. ඒ බව නම් එක එල්ලේම පෙනියන්නේ නැහැ, නිකන් නොන්ඩි ගහන ගතියක් පේනවා. ඔහුගේ ධෛර්ය පරීක්ෂා කිරීමේ අවස්ථාවක් ලෙස මා දකින්නේ. බොහෝ විට කණ්ඩායමේ කඩලු පහක් දැවී ගොස් තිබෙන ඔහු බොහෝ විට ක්‍රීඩාගාරයේ සිට කියන්නට ඇති මා 100% සූදානම් නොවුනත් පන්දුර පහර දෙන්න යන්නට කැමතියි කියලා. මා දකින්නේ ආකාරයේ තවමත් ඔබ කිව් පාඩදී තරම් ඔහු අර සුපුරුදු තත්වයේ නැහැ. තරබක් නොන්ඩි ගැසීම සිදු කරනවා. ආබාධි තත්ත්වය පෙන්නුම් කරනවා. නමුත් ඔහුගේ ඉනිම සෑහෙන හොඳ ඉනිමක් ඔහු ක්‍රීඩා කර ඉනිම පන්දු 59කදී ලකුණු 25. ඔව්. ඉනිම එකම 6 පහර එල්ල කරලා තමයි ඔහු අද වැටුනේ. දැන් මේ 6 වෙනි කඩුල්ල බිඳ දමා ගැනීම හරහා තරඟයේ තීරණය පවා වෙනස් විය හැකියි. බලන්න එක 4 පාරයි එක 6 පාරයි. නමුත් ඊට වඩා වැදගත් උනේ විශේෂයෙන් ඊයේ දිනේ ඔහු ඉතාමත් හොඳින් ඉදිරිපාදයේ ක්‍රීඩා කරමින් පන්දු යවන්නන්ට මුහුණ දුන් ආකාරය. ඒ වගේම හරිත වන්නම් බොහෝ කැමති වේග පන්දු යවන්නෙක් මෙවැනි සැලසුමකට පන්දු යැවීම සෑහෙන මහන්සි වෙනවා. ඔහු නිරන්තරයෙන් ප්‍රතිකාරව උත්සාහ ගන්නවා පරීක්ෂාවට භාජනය කරන්න, වැරදි පහරක් එල්ල කරන්න. ඉතින් මා නම් කැමති වේග පන්දු යවන්නගේ මේ ඉරියව්වට, මේ රිද්මයට මම නම් බොහෝ කැමතියි. රසික දිල්ෂාන් පෙන්눔 කරලා තියෙනවා ඊයේ දිනේ හැමතැනම පන්දුව පතිත කරා. නමුත් අද අඟල් 9 සීමාවේ කඩුල්ල කෙලින් පන්දුව පතිත කරන්න ඉපිලීම ලබා ගන්නෙත් කඩුල්ල වෙත පන්දුව යොමු කරමින්. එනිසා ඔහු පිටිකරුවන්ට සෑහෙන අභියෝගයක් එල්ල කරනවා. විහංග මෙන්ඩිස් සීමාව ලකුණු කරේ පායින්න දෙසි. ඒ නිසා පන්දු යවන්නට කඩලු තුනම සම්පූර්ණයෙන් දර්ශනය වෙන ආකාරයක් තමයි මට නම් හැඟී ගියේ. හොඳ ජව සම්පන්න මදවේග පන්දු යවන්නේ. මේ තරගයේ ජීවය පවත්වා ගැනීමට පන්දු යවන්නන් අතරත් ඒ වගේ පුද්ගලයෙකු සිටිය යුතුයි. ඉතමුද පන්දුවක් 34 වන පන්දුවාරයේ අවසාන පන්දුව යනුව ලකුණු 102යි කඩලු 5කට පන්දුවාර 34ක් අවසන් වෙනවා. spicy fun vibe එක විවර කරන්න beat එක remake කරන්නට වෙන්න හදවත බවලා යන්න ගින්නර fashion කරන්න fun තුරන්න කොතුමි කික් කොලන්න prima කොතුමි fun තමයි Gold hair and body wash එක chili rasa tomato mix එක හිත කස්සනවා chilliට රසයෙන් කොල්ල කෙල්ල ටික spice up වෙනවා හඳුන්වදින අලුත්ම මාකි සේවරි රසය chilito biscuits Moratu Maha Vidyalaya 101 for 5 after 34 overs. Isuru Fernando on 36 and Mendes who came out to bat on 25. He got injured earlier in the day, had to go out of the field and he's back. And these two, they have a big job on their shoulders. They need to get at least 82 more runs. That's the landmark for them if they are not to bat again on this surface. And joining with me on the comm box for the next 30 minutes is Yusuf Zuri. Good morning, Yusuf. Morning, Laksisi. If you're Mr. Fernando, you'd be pretty proud early in the morning on a Saturday morning here in Colombo. Fall of the wickets. First wicket, the skipper departed when the score was just on one. Then a 23-run partnership, a 27-run partnership, a 10-run partnership, and the best partnership of the lot, the fifth wicket one for the fifth wicket one of 40 runs. And just in the previous over, Sumangala College, they managed to break that partnership. Isuru Fernando, that's the prize wicket. That's the wicket that Sumangala College bowlers are looking for. And Vishva Lahiru, I think he will be the most dangerous man to get that wicket for Sumangala College. He's been incredible, hasn't he, Vishwa? With the lines and lengths, he's very consistent, pitching outside leg. No real chance of a wicket there, but reminds me kind of like the famous Rangana Hera. They've had bowling in that same line and length repeatedly, asking the batsman to take him on. Similar round arm action that comes through, and especially for the right hander, the ball that comes through with the arm, he's asked a lot of questions. And also, he has an advantage that Rangan Hera didn't have. Vishwa Lahiru is taller than Rangan Hera.
He has the height with him too, Vishwa Lahiru. So he can create that extra bounce as well. That's the good thing about this young left-arm spinner. Took 11 wickets in that recently concluded Under-19 World Cup. He was Sri Lanka's best bowler. Definitely, I think Laksisi, the kind of talents he possesses, should serve Sri Lankan cricket for a long time in the future. He's been the pick of the bowlers this morning, once again giving the delivery. Significant flight, no real opportunity for Mendes to make much abuse here at Moratuwa, 102 for 5 after 35. Heels Crest Naimeris sausages, the bite that bites back. $102 for 5. Moratu Maha Vidyalaya after 35 overs. The run rate below 3 now. And this is the Keels Crest Naimeris Pasta Cup. Now we have showed you this advertisement over and over again from the beginning of the March Madness. And it's a great injection to all of your parties, your gatherings, and also to big match parties that you can have with all your friends. I wanted to try one out, Laksisi, but unfortunately I've been fasting the entire time of the big match season. In comes Dilshan from the Katubate end. Fuller delivery and finds his way through to the short mid-wicket, mid-on fieldsman. Moratu Maha Vidyalaya, of course, trailing by 180 runs. I think there's been a steady flow of runs regardless of the wickets that's fallen. I think largely credit to Isuru Fernando's approach. He's been very positive in his intent, and it's been calculated risks as well. Not too much of unnecessary movement that's been there compared to the other batsmen of Moratu Maha Vidyalaya. And also, Yusuf, it's very good to see such clean batting when your team is under the pump, because they lost 4 wickets for 61. But this guy, he continued to play his strokes, and he was very convincing throughout the time. That's the best thing about this knock-off, Isuru Fernando. He looks very easy on the eye and assured of himself. Reminds me much like a KL Rahul kind of player, very you play you kind of like to watch. Is Vihanga Mendes, of course, injured earlier. The opener, he had scored a bulk of Moratu Maha Vidyalaya's runs at the time of his departure, 25 of the 39 when he left. But he's now back. His team really needs him. I mean, this is perhaps the last recognized specialist batting pair for Moratuwa, and they need to string together a partnership up until at least that 200 mark, Laksisi. Yes, indeed, Yusuf. That first target would be to get 282. That's the main thing for Moratu Maha Vidyalaya. They don't want to bat again. And Sri Lanka at the moment 69 for Nola. So a very good day for the Fernando family. Nishan Madhushka is on 46 in Bangladesh, and Isuru Fernando is on 38. So both the brothers nearing half centuries. So you'll have a dual screen set up at your home if you're Mr. Fernando, Laksisi. Proud moment to see your children performing. Isuru Fernando looking very assured, much like his sibling down in Sylhet, playing for Sri Lanka, opening the batting alongside Dimut Karna Ratna. Can get through for 1 run, down to square leg. Moratu Maha Vidyalaya, but like you said, Laksisi, when you get to that 182 mark, you pretty much rule out the chance of losing if you are a Moratu Maha Vidyalaya student. But if you have that follow-on option on, Sumangala can always enforce that and try to go for another quick wickets, because see, the wickets have been coming pretty quick here as well. Yes, and as the day goes on, it will have more assistance to the spin bowlers. The fact that Vishva Lahiru is there, they don't want to face Vishva Lahiru in that last session in a situation where they are batting for the second time. They only have around 5 to 6 wickets remaining. Very assured batting from Vihanga Mendes. He doesn't look like he left the field. Very assured, consistent
I think he's judging the lines and lengths very well. But I think one thing Viren was pointing out earlier as well, the importance of having bowling partnerships going on. And I feel that Vishwa Lahiru hasn't been ably supported from the other end. He needs a lot of support. As if there is a lot of runs coming off the other end, you're happy to knock him down for 2-3 runs overs from the cutover at the end, Laxis. Yes, indeed. Bowling partnerships, that's the main thing. But Vishwa Lahiru, he didn't get that support from the other end. They tried the two left-arm spinners bowling in tandem, but just didn't work out. So Mahanama College at the moment at SSC 145 for 4. DSNI College making 370, so still 225 runs behind Mahanama College. And here in Moratu Maha Vidyalaya, 106 for 5 after 36 overs. Keel's Crest Naimeris sausages, the bite that bites back. වෙළඳ පොලේ හොඳම විලට වායු සමීකරණ දැන් සිංහ වෙතින් මාසික රුපියල් 4033 සිට. Gold Wild. Unleash the wild in you. මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුනේ. නෑ වෙන්න බෑ. දවසක් බැලුමක් පුම්මන්න ගිහින් නෑ වෙන්න බෑ. කොහොම මොනවාද සීයේ? අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි. වෙන්න බෑ. නෑ වෙන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් ඇන්කර් නිව්ඩල් ෂේක් කන්න පුළුවන් බීමක් බොන්න පුළුවන් කෑමක්. $106 for 5. Moratu Maha Vidyalaya still very much in terms of a deficit, 176 behind Sri Sumangala Vidyalaya. 76 more to avoid that dreaded follow-on. It's very humid, hot conditions here. Laxisi, the sun beating down. Those fluids definitely helping the players get that very required hydration. The fans have turned up in their numbers for both schools. Students enjoying a time, definitely a moment to savor. In your schoolboy life is the big match scenario. March definitely the occasion for all of that. Talking about the March Madness, Laxisi, big numbers at SSC last evening. Yes, indeed. It's that time of the year, Yusuf, because it's a special time for everyone, not just for the players, for the all the schoolboys, even for schoolgirls, because Moratu Maha Vidyalaya, it's a mixed school. So, and also for the teachers, it's a very special time to come and see your boys performing on the big match level. Here's the live score update from the Bangladesh vs Sri Lanka second test at Chattogram. Sri Lanka 67 for the loss of no wickets. Nishan Madhushkan on 46. Dimut Karnaratne on 21. So a very good start for Sri Lanka. They are 1-0 up in the series, and they won the toss today, an important toss. So I think Sri Lanka will be looking at somewhere around 400 to 500. And probably to dismiss Bangladesh twice if possible. That was the same line I was talking. I think I love the proactive approach in terms of how Dhananjay De Silva is captaining the team. You know, even if you look in terms of the field placements, the bowling changes, he's bowling to get wickets. And even when he's batting, it's proactive decision making. So I think that Sri Lanka needed that bad injection of positivity, because I think Dimut Karnaratne took over at a very turbulent time, and I think did very well for Sri Lanka, winning that series in South Africa and maintaining their honour back home. And with Sri Lanka here at Chattogram as well, what you see is a very positive approach from Nishan Madhushka and Dimut Karnaratne trying to bat just once in the test match. And also, when we talk about Dimut Karnaratne and Dhananjay De Silva is more of an attacking captain. Dimut Karnaratne, on the other hand, he was a captain who knew how to contain things when things were going wrong. So very different aspects when it comes to the captaining from both the players. And I think we have some good time coming up for the test side, probably because we have that all-important England tour coming up. 3 matches in England. I think we are playing 3 tests in England after 2006, if I'm not wrong. I think it's been quite a while since we had a 3-match test series
Laksisi. Sri Lanka badly in need of some very good test cricket, and like you've been telling me earlier, we have a very promising test unit experience along the entire 11. Vishva Lahiru will continue from the press box end. And this 11 that we have managed to build, Pathum Nishank is not even there. So just imagine how good this side will be when someone like Pathum Nishank comes in. Few questionable spots in the playing 11 up for grabs as well. Almost the 6th wicket. Nyanga Mendes surviving that close chance. The close in field. No, that's the look of a man who did everything right, Laksisi. Got it on the right length, made the batsman play for it with hard hands. The fielder was placed by him exactly for that. And you'd want to take that at this level, Laksisi. Regulation catch for a short leg fieldsman. The fielder has short leg. He'll be kicking himself. They needed to get a hold of that opportunity. Because it's probably the last batting pair that can score some quick runs for the team, as you mentioned, Yusuf. I mean, if you look at it in terms of if I am Vihanga Mendes batting right now, Laksisi, I'm getting easy runs, so I'm losing a bit of focus, and something like that can get my focus back in, and it might not easily come a chance like that for the bowling side. And Isuru Fernando, he's looking on another world of his own, so Mendes looks the most vulnerable player here, and he definitely needs to up his game. Yeah, correct, as you mentioned, Yusuf, when something like that happens, that goes both ways. Yes, the fielder is disappointed, but rightly, as you mentioned, the batter, he becomes turned on, and that's the boundary. Isuru Fernando carried away to perfection. A short delivery by Vishwa Lahiru, a rare short delivery, a loose delivery from Vishwa Lahiru. I think that's like the third or the fourth loose delivery that he bowled in the 12.5 that he has bowled so far. Yes, that delivery again. He's seeing the ball like a football, judging that length and line to perfection. Immediately spotted that gap and dispatched it straight down the square field. Coming back to that point, when something like that happens, it turns the batter on and he starts to think, okay, that was very close, I need to be more careful. So that might work in the favour of Moratu Maha Vidyalaya. So as I mentioned, when you drop a catch, it goes both ways. End of another over, Moratu Maha Vidyalaya, 111 for 5, Nelson is up. Heels crest Naimir's sausages, the bite that bites back. නිකම් බොරුවට රිස්ක් එකක් ගන්නේ ඇයි? NDB නියොස් තියෙද්දි රිස්ක් එකක් නැතුව කික් එකේ ෆන් ට්‍රාන්ස්ෆර්ස් කරන්න වගේම චිල් එකේ බිල්ස් පේ කරන්න. රසයේ තිරෙන මික්ස් මිරිලසෙන් කන්න බැරි බඩගින්නට බොන්න ඇන්කර් ඩ්‍රින්කින් යෝගට්. Big match fun ප්‍රීමා කොත්තුමි තියනකම්. Nelson for 5, Moratu Maha Vidyalaya here at Tyronne Fernando International Cricket Stadium. Vihanga Mendes dropped earlier in the previous over. Will now return for action. Rusit Jayawardena will continue from the Katub at the end. Jayawardena, let's see whether he can provide that support to Vishwa Lahiru. You're not asking much of as Vishwa Lahiru, are you? Asking to keep it in that tight line and length and bowl to your fields. Also, we have the under-19 Women's Try Series happening. Sri Lanka won that first game against Australia, and today they are playing against England under-19. And they are in a very good spot, 105 for 2 after 17 overs. I think if they can get to somewhere on 130, it will be a good score on that surface. More than a run a ball. Good initiative by Sri Lanka Cricket. A lot of investment going into the under-19s and women's cricket teams. Rusit Jayawardena will continue along that line. Laksisi, last time a Fernando and a Mendes from Moratuwa batted for Sri Lanka. I fondly recall the memories of 2018 in South Africa, that second test match. Yes, indeed. Also the Fernando and Kusal Mendes taking Sri Lanka over the line. Sri Lanka had to chase somewhere 180 if I'm not wrong. I mean, those chases are always tricky when it's below 200. We lost 2 wickets quickly, but Joseph Fernando and Kusal Mendes got the job done very easily at the start of the 4th day, I think.
It's fourth innings, Laksisi. Never the easiest situation to bat in, regardless of when you have Stain and Philander coming at you from the other end. Yeah, it was the fourth innings. I think it was the fourth day where these two took charge and managed to take Sri Lanka over the line, because in the last few overs of day 3 we lost 2 wickets and it was up to those two, and they managed to get it done. I was very anxious after those 2 wickets fell, Laksisi, whether we will collapse like a cart the next day, but Isuru Fernando and Mendes took it into a world of their own and finishing it off single-handedly. Because can't forget that Kusal Pereira knock from the first test, Laksisi. A lot of argument around it. Would you consider it the greatest test knock of all time? For me, that is the greatest test knock. Ben Stokes comes in very close, and the knock from Brian Lara as well. I think that was like 2 decades ago, that knock from Brian Lara against Australia. So end of the 38 to Moratu Maha Vidyalaya, 112 for 5. වෙළඳ පොලේ හොඳම මිලට වායු සමීකරණ දැන් සිංහ වෙතින් මාසික රුපියල් 4033 සිට Gold hair and body wash එක. Heels Crest Naimeris sausages. The bite that bites back. The skipper will continue from this press box end. Short leg still in place. Vihanga Mendes looking much more composed and focused than that time he was dropped. We were talking about the greatest test innings, Laksisi. And I think one fact just sets apart Kusal Pereira for a lot of reasons. Once again, solid batting by Vihanga Mendes. He was playing away from home, and that too in a Sina condition with Dale State, Vernon Philander, big names, Monemokal coming at you. It's not easy. And a lot of it is disregarded in terms of when you're just looking at the numbers. Yes, Ben Stokes played a fantastic innings. You can't also forget the fact that he was not given out, and Australia forgot to take that review. So a lot of luck went in his favour as well, but with odds stacked up against you, with no home crowd, Kusal Pereira did a stellar job. Yes, indeed, Kusal Pereira. That was a knock for the ages, and as you mentioned, because of all those factors, that's why I believe that that's the best knock ever in Test cricket. Lots of flight from Vishva Lahiru. Change of angle for him. He'll be bowling left arm round the wicket to the left hand. I like this, trying a few different things, trying to get the batsman to do something, creating that angle, trying to bring that slip into play. Vihanga Mendes composed as ever. And 70 runs more, trailing by 170. Vihanga Mendes on 29, Isuru Fernando on 43. At the end of the 39th, 112 for 5, Moratu Maha Vidyalaya. This is Anchor Newdale Shake, a new introduction for the big match season. Just like the Kochi Naimeris Pasta Cup. I did not want to see that shake Laksisi while I'm fasting. It asks too much of me. Rusit Jayawardena. Yeah, you should make sure to try both of them after you break the fast in the evening. Definitely, the Naimeris Pasta Cup and of course the Anchor Newdale Shake. Well, this man, he's looked in a world of his own. He's in his shell. Isuru Fernando, 43 of 50, quick scoring, adept batting, and punished the loose balls. Not the best of lines to bowl by Jayawardena. It's hard to ask questions of a batsman who's looking so fluent, and when you bowl loose deliveries like that, he'll keep picking that single and gap, and especially with the attacking options of the slip fielder, all of them still in, you have a very field with a lot of gaps, and Isuru Fernando, he's in that zone
where he's picking out gaps for fun. Now the left-handed batter against the right arm off spinner. Should be a good contest here. Gives it some loop. Jayawardena tucked away to the leg side quite easily by Vihanga Mendes. These two, they are looking very comfortable. Moratu Maha Vidyalaya, they will build a lot of confidence from the way these two are batting in the middle. The field looks as if they are bowling to contain runs. Laxisi, a deep square leg, a deep mid-wicket in place. The batsman, the captain, is also kind of preparing for that loose ball that should be coming from Rusit Jayawardena, and that's not the most ideal headspace you want to be as a bowler. Because now they brought in that short leg. I like that option, trying to attack and get that wicket of Isuru Fernando, because it's not going to come for free. Yeah, you mentioned about the field setting yesterday, an appeal, but I think from the umpire. You mentioned about the field setting yesterday. The Moratu Maha Vidyalaya skipper, even when the Sumangala batters were going at a rate around 4.5, he always gave that attacking field setup for his bowlers. That was a speciality that I saw in the Moratu Maha Vidyalaya captain. He always had the two slips, and he gave all the resources. Yes, the bowlers didn't make use of those resources that provided by the skipper. And I feel that this time Isuru Fernando driven down the ground gloriously to move to 48. He's timing the ball to perfection here. He looks like he's here to play some Sunday League cricket, Laxisi. Just picking out balls for fun, driving it perfectly in that gap. He was asked to do that, and he perfectly did that really well. And I think the fact that you pointed out about aggressive field settings, it's something very less we see in schools cricket setups. It's a very defensive approach in terms of how captains go about their business. But it's refreshing to see that such kind of an approach. Now even here, Yusuf, they have the advantage. Sumangala College, they have the upper hand in this game, but still they have used a very defensive field setting, as you mentioned. So I really would love to see them attacking more, especially when Vishva Lahiru is bowling. At the end of the 40th, 118 for 5. පොඩිකාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුනේ. නෑ වෙන්න බෑ. දවසක් බැලුමක් පුම්බන්න ගිහින්. නෑ වෙන්න බෑ. කොහොම මොනවාද සීයේ? අපි Vishwa Lahiru will continue. The deep square leg fieldsman looks like more of a defensive placement, Laxisi. You can always bring him in and ask the batsman to take on the sweep. But at this point, you're handing over that easy single. With the lines you're bowling, once again swept and swept well behind square. The fielder will cut it off. Just a single to the Moratu total. Isuru Fernando approaching that all-important 50. Nishan Madushka, his brother, got that 50 not so long ago at Chattogram. Yeah, Nishan Madushka, he had a brilliant season in the domestic arena last year, and he has managed to convert that into the international level. That's the best thing, Yusuf. Most of the time we see the players who perform really well in the domestic arena failing at the international level, but Nishan Madushka has looked really good in the short career he has had so far. Definitely, I think Nishan Madushka reminds me somewhat of Roshan Silva. The kind of numbers he stacked up in the domestic format, as well as the way he goes about his batting. Very proactive batter. He's not the kind of aggressive player like a McCallum, but no, very defensive like a Pujara. He's somewhere in between. It's very refreshing to see. Isuru Fernando getting close to that half century. 49 to the young man. He's come in quick time as well, just 56 deliveries. Another update from the Under-19 Women's Tri Series. Sri Lanka 108 for 3 after 18 overs. So going
at 6 runs per over. In the under 19 women's T20 level, that's a good score. Vishva Lahiru to continue. Poor delivery. He'll be upset with himself. Vihanga Mendes not looking the most fit yet. Laxisi is having a bit of a limp there. He's doing his best for his team. You'd want to make him run if you were. At the end of the 41st, 120 for 5. රසී තිරෙන මික්ස් බෙරි රසයෙන් කන්න බැරි බඩගින්නට බොන්න ඇන්කර් ඩ්‍රින්කින් යෝගට්. කිරි අතර සුපිරි රස. Heels Crest Naimeris sausages. The bite that bites back. Moratu Maha Vidyalaya කණ්ඩායම ලකුණු 120යි කඩලු 5ක් දැවි. පන්දුවාර 41ක් අවසන්. 42 වන පන්දුවාරේ ප්‍රථම පන්දුව මෙත් සමගින් සිටිනවා මාලින්ද ස්වර්ණ. ඉසුරු ප්‍රනාන්දු තම අර්ධ ශතකයේ වාර්තා කරගන්නවා. 42 වන පන්දුවාරේ ප්‍රථම පන්දුවෙන්ම මෙන්න ඓතිහාසික අවස්ථාවක් ඔහුගේ ජීවිතයේ මලින්ද ඉසුරු ප්‍රනාන්දු මෙම මහා තරගයේදී අර්ධ ශතකයක් වාර්තා කරන ඒ වගේම ඔහුගේ සහෝදරයා අද බංග්ලාදේශයේ සමග ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරමින් ආරම්භක පිතිකරු ලෙස අර්ධ ශතකයක් වාර්තා කරනවා. ඒ ආකාරයට තමත් හොඳ ඉනිමක් කඩලු බිඳ වැටෙන මොහොතක එකාන්තයක් ආරක්ෂකාරීව ගොඩනගා ගැනීම අනතුරුව විහඟ මෙන්ඩිස් සමගින් දැන් තරමක ස්ථාවරත්වයක් මොරටු මහා විද්‍යාලයේ ඉනිමට ගෙන දීමට ඔහුට සමත්කම් දක්වලා තිබෙනවා. සහෝදරයන් දෙදෙනාටම අමතක නොවන දවසක් අද දවසේදී මේ මහා ක්‍රිකට් තරගයේ 72 වන මහා ක්‍රිකට් තරගයේදී ඉසුරු ප්‍රනාන්දු පන්දු 58කින් මෙම අර්ධ ශතකය ලබා ගන්නේ 4-7ක් ඔහු එල්ල කර තිබෙනවා. ඉතමත් ඉක්මනින් ලබාගත් ලකුණු 50ක් මොරටු මහා විද්‍යාලයේ කඩලු කිහිපයක් එක ළඟ දැවී යද්දී තාමත් හොඳින් පිටියේ ස්ථාවර වෙමින් මෙම අවශ්‍යම මොහොතේ ක්‍රියාත්මක වෙමින් ඒ අර්ධ ශතකය ලබා ගත්තා ඉසුරු ප්‍රනාන්දු. ෆැමිලි ගෝල් එකක් විදිහට සඳහන් කරන්නට පුළුවන්. අපිට මම හිතන්නේ මීළඟ මහා ක්‍රිකට් තරගයේදී කතා කරන්නට දේවල් එකතු වෙනවා ඉතිහාසයට. මේ තමයි සිදුවිය යුත්තේ. දවසින් දවස මේ මහා ක්‍රිකට් තරග පැරණි වෙනවත් සමග ඓතිහාසික සිදුවීම් රාශියක් එක්කාසු වෙනවා ඒ ඉතිහාසයට. ජයවර්ධන තමන්ගේ තෙවන පන්දුවාරය ක්‍රියාත්මක කරන්නේ. දකුණත් පිටතක පන්දු යවන්න. ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. එවරත් තමත් හොඳින් පන්දු යොමු කරනවා. කුවනට මුසු කරමින් පන්දු යොමු කිරීමට උත්සාහ කරන ආකාරය තමයි අපිට දිස්වන්නේ. රුසිත් ජයවර්ධන පිටතක පන්දු යවන්න. දසන් තරග ආරම්භයේ සිට කඩලු 4ක් මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායමෙන්ද ගිලිහි ගියා. කෙසේ වෙතත් මේ පිතිකරුවන් දෙදෙනා දැන් හොඳින් ස්ථාවර වෙමින් පවතිනවා. පීඩා පිටිය තුල අවසන් පන්දු 42 පන්දුවාරේ එවර පන්දු ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. ඒත් සමගින් 42 වන පන්දුවාරය නිමාව දකින්නේ මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 121යි කඩලු 5ක් දැවි. නිකම් බොරුවට රිස්ක් එකක් ගන්නේ ඇයි? NDB නියොස් තියෙද්දී රිස්ක් එකක් නැතුව කික් එකේ ෆන් ට්‍රාන්ස්ෆර්ස් කරන්න වගේම චිල් එකේ බිල්ස් පේ කරන්න. Gold Wild. Unleash the wild in you. Chili chili rasa tomato mix එක හිත කස්සනවා. චිලිට රසයෙන් කොල්ල කෙල්ල ටික ස්පයිස් අප් වෙනවා. හඳුන් වදින අලුත්ම මාකි සෙවරි රසය ෂෙලීටෝ බිස්කට්ස්. ඉසුරු ප්‍රනාන්දු දවසේදී මොරටු විද්‍යාලයේ උපනායකයා දකුණදී පිත්ත හසුරුවමින් අනර්ග අර්ධ ශතකයක් පන්දු 57කට මුහුණ දෙමින් මේ වන විට ලබා ගෙන තිබෙනවා.
ඒ වගේම විහඟ මෙන්ඩිස් අද දවසේදී යම්කිසි ආබාධයකට ලක් වුණා ක්‍රීඩාගාරයට ගියා. ඒත් දැන් නැවතත් කඩුල්ලට පැමිණ තිබෙන මේ දෙදෙනාගේ සම්බන්ධතාවය ඉතාමත් වැදගත් මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායමට මෙම ප්‍රථම ඉනිමේදී. විශේෂයෙන්ම ශ්‍රී සුමංගල විද්‍යාලයේ ලකුණු 282ක් ලබාගෙන සිටියදී තමයි ඉනිමාන්තරුවෙන් ලැබුවේ. ඉතින් දැන් මෙවිද කුමාරසිරි පන්දුම සඳහා නැවත කැඳවුම් ලැබ තිබෙන්නේ. ඔහුගේ පස්වන පන්දුවර ආරම්භ කරන්නේ ලකුණු 23ක් ලබා දී තිබෙනවා මේ වෙන විට ඔහුගේ පන්දුවර 5 ඇතුළත. විශේෂයෙන්ම මොරටු මහාවිද්‍යාලයේ කණ්ඩායම පළමුවෙනිමේදී මුලින්ම ලකුණු 183 පසු කර යාම තමයි වැදගත් වන්නේ. නැවත වතාවක් පිටපෙට දෙවන වතාවටත් පන්දුවර පහර දීමෙන් වැළකී සිටීමට නම් පැහැදිලිවම අපි කතා කරා ඊයේ දිනේදී තරගයේ සම්පූර්ණ ගෞරවය හිමි වූයේ සුමංගල ක්‍රීඩකයන්ට. මෙන්න පෙර පන්දුව මම හිතන්නේ පායින්ෙන් එහාට පන්දුව දෝලණය වෙනවා. ඒවර ඉදිරිපාදයේ ආරක්ෂිත පහර ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. ThePapare අපිටත් අද දවසේ ඉතාමත් කාර්යබහුලයි මලින්ද. රන් මහා සටන් දෙකක් අද දවසේදී පැවැත්වෙනවා. විශේෂයෙන්ම දමත හොඳ තරගයක් කොළඹ SSC ක්‍රීඩාංගණයේ ක්‍රියාත්මකව පවතිනවා. DS සේනානායක විද්‍යාලය සහ කොළඹ මහානාම විද්‍යාලය අතර 18 වන රන් මහා සටනයි එලෙස ක්‍රියාත්මක වන්නේ. ඒත් එක්කම මෙලෙස මොරටුව ද සොයිසා ක්‍රීඩාංගණයේදී 72 වෙනි රන් මහා සටන ක්‍රියාත්මකව පවතිනවා. ඒ දවසේදී DS සේනානායක තරගයේදී කෙවරු සෙන්හස් දිත්ව ශතකයක් වාර්තා කරනවා. මම හිතන්නේ පාසල් ක්‍රීඩකයෙක් විදිහට සිහිනයක් සැබෑවීමක් ඕනෑම ක්‍රීඩකයෙක්ගේ ලකුණු 200ක් ලබා ගන්නවා කියන්නේ. අනිවාර්යයෙන්ම විශේෂයෙන්ම පාසල් මහා තරගයක දිත්ව ශතකයක් වාර්තා කිරීම තරම් සුලභව අපට දක්නට ලැබිලා නැහැ. මේ සමගින් 43 වන පන්දුවාරය නිමව දකින්නේ ලකුණු 123යි කඩලු 5කට. විශේෂයෙන්ම ඉසුරු ප්‍රනාන්දු තමත් හොඳ ඉනිමක් ගොඩනගාගෙන තිබෙනවා මේ වෙනුවට. පන්දු 60කින් ලකුණු 51ක් ලබාගෙන විශේෂයෙන්ම අනෙක් අන්තෙන් කඩලු එකිනෙක බිඳ වැටෙද්දී ඔය තමත් සංයමයෙන් යුතුව ඉනිම ගොඩනගා ගැනීම අගේ කුල යුතුයි. මොකද විශේෂයෙන්ම විශ්ව ලහිරු වගේ ප්‍රබල දගපන්දුවන්ට එරෙහිව තමත් හොඳ ඉනිමක් ගොඩනගා ගත්තා. පන්දු 60කින් පමණ පන්දු 60ක් පමණක් වැය කරමින් තමයි මේ ආදර්ශ ශතකය වාර්තා කළේ. බලන්න තමත් හොඳ තාක්ෂණයකින් යුතුවයි මේ පන්දු ප්‍රහාරය දියත් කරේ. ඒ වගේම පිටියේ පන්දු රකින්න රඳවා තිබෙන ස්ථාන ගැන තමත් හොඳ වැටහීමකින් යුතුව පන්දු ප්‍රහාරය එල්ල කරා. ඒ වගේම හොඳ පාද චලනයකින් යුතුව තාමත් මැනවි පන්දුව ස්ථානගත කරමින් වේගයෙන් මේ අර්ධ ශතකය ලබා ගත්තා. ඔහුගේ ජීවිතේ කවදාවත් අමතක නොවන දවසක් අද දවසේදී. පන්දුව පිටින් සෑහෙන ඈතින් පන්දුව පතිත කරන්නේ තරම් දග කැවීමක් තිබුණේ නැහැ පන්දුවේ. මොළේ දවසේදී බංග්ලාදේශය සමග ශ්‍රී ලංකා කණ්ඩායම දෙවන ටෙස්ට් තරගයට මුහුණ දෙනවා. ශාන් මදුෂ් කපි පෙරදී සඳහන් කරා ඉසුරු ෆර්නාන්ඩෝගේ සහෝදරයා. දවසේදී දිමුත් කරුණාරත්න සමගින් ඉනිම ආරම්භ කරා. අද දවසේ මම හිතන්නේ අපිට අවධානය යොමු කර යුතු ක්‍රිකට් තරග තුනක් පැවැත්වෙනවා. ඊට පතරව IPL තරග ක්‍රියාත්මක වෙනවා. එතනනේ ක්‍රිකට් වසන්තයක් වෙලා තිබෙන්නේ මේ කාලවකවානුව. විශ්වම ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම පළමු ටෙස්ට් තරගයේ ජයග්‍රහණය කිරීම පසු දැන් දෙවන ටෙස්ට් තරගය ක්‍රීඩා කරමින් සිටින්නේ චට්ටග්‍රාමයේදී. මුලින්ම පන්දුවට පහර දෙමින් සිටින්නේ වුන් දැන් පන්දුර 27ක් අවසානයේ ලකුණු 88ක් ලබාගෙන තිබෙනවා ලසිත. තම හොඳ ආරම්භයක් ලබා දී තිබෙනවා. පළමු තරගයේදී ඉන්නිම් දෙකේදී මෙතරම් සාධකත්වයක් මුල් පෙළ ප්‍රතිකරවන්න ගෙන දීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. නමුත් අද දිනේදී තමත් හොඳ ආරම්භයක් ලබා දී තිබෙනවා. විශේෂයෙන්ම නිෂාම් මදුෂ්ක තම අර්ධ ශතකය සම්පූර්ණ කර තිබෙනවා. 50 ලකුණු 55ක් නොදවී පන්දු 97කින් ඒත් එක්ක උදිමුත් කරුණාරත්න නොදවී ලකුණු 33ක් ලබාගෙන සිටිනවා. වලින් ඒ වගේ මේ සංචාරය ඉතාමත් වැදගත් ශ්‍රී ලංකා කණ්ඩායමට. අපි දැක්කා T20 තරඟාවලිය අපි දෙකට එකක් ලෙස ජයග්‍රහණය කරා.
ප්‍රතිවාදී ආරක්ෂිත පහර ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. එහිදී ඊළඟ තරගාවලියේ ජයග්‍රහණයෙන් අනතුරුව එහි සැමරීම පිළිබඳ අන්තර්ජාලයේ සහ සියලු දෙනාගේ අවධානය යොමු වුණා. මුළු ලෝකෙම අවධානය ටයිම් අවුට් සෙලිබ්‍රේෂන් කියලා අපි නම් කරේ. ඊට පස්සේ එක් දින තරගාවලිය දෙකට එකක් වශයෙන් බංග්ලාදේශය ජයග්‍රහණය කරා. එහිදීත් කුසලානය ලබා ගැනීමෙන් අනතුරු සැමරීම සිදු කරන ආකාරය හැම දෙනා අතරම කතා බහට ලක් වුණා. යනුව 44 වන පන්දුවර නිමාව දකිනවා මොරටු මහා විද්‍යාලය ලකුණු 123යි කඩලු 5ක් දැවි. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Fernando සූදානම් පන්දු පිළිගන්න. පසුපාදයේ ග්ලාන්ස් කිරීමක් එක් ලකුණක් කරා ප්‍රතිමාර කර ගන්නවා. අපි මේ බංග්ලාදේශ ශ්‍රී ලංකා තරගාවලිය ගැන තමයි කතා කරමින් හිටියේ. විශේෂයෙන්ම ජයග්‍රහණයෙන් අනතුරු සමරපු ආකාරයන් පිළිබඳව දැන් ටෙස්ට් තරගය ජයග්‍රහණය කරොත් ශ්‍රී ලංකා කණ්ඩායම මං හිතන්නේ දැන් වැඩි අවස්ථාවක් තිබෙනවා අපිට තරගාවලිය ජයග්‍රහණය කරන්න. මොන ආකාරයෙන් සමරයිද? මලින්ද ධනංජය සිල්වාගේ නායකත්ව මනසින් හිතුවොත් මොන ආකාරයෙන්ද සමරන්නේ? ඔබගේ ප්‍රශ්නවලින් මං තරමක් අපහසුතාවයකට පත් වෙනවා. තාමත් හොඳ පන්දුවක් ගුණට මුසු කරමින් පන්දුව කෙලින්ම පිටකරුතුරටයි පන්දුව යවුවේ. මෙන්න පුනරූපණය. ඒත් එක්කම ලසිත ශ්‍රී ලංකාවේ පැවැත්වෙනවා වයස අවුරුදු 19න් පහළ කාන්තා තුන්කොන් ක්‍රිකට් තරගාවලියක්. මුලින්ම 20 තුන්කොන් තරගාවලිය පැවැත්වෙන අද පැවැත්වෙනවා ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම සහ එංගලන්ත යවුන් කාන්තා කණ්ඩායම අතර තරගයේ. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායම තමයි මුලින්ම පන්දුවට පහර දුන්නේ. පන්දුව 20 ක්‍රීඩා කරමින් ලකුණු 128ක් තමයි ලබා ගැනීමට සමත් වුණේ. කඩලු 7ක් දැවි. මේදී නෙත්මි සේනාරත්න අර්ධ ශතකයක් වාර්තා කිරීමට සමත් වුණා. ලකුණු 51ක් ලබා ගැනීම. ඉතින් පළමු තරගයත් ඔවුන් ලකුණු 117 සොරකව ආරක්ෂා කර ගැනීමට සමත් වුණා. ප්‍රබල ඕස්ට්‍රේලියානු කණ්ඩායමට එරෙහිව. වර ප්‍රබල ඉල්ලීමක්. ඉසුරුකව සංඥාවක් කරන්නේ නැහැ. මම හිතන්නේ පායිනෙන් තරමක් එපිටට පන්දුව දෝලණය වෙනවා. මෙන්න මේ පුනරූපණය. මම හිතන්නේ ධර්මයෙන් පහළ එම තරගාවලිය පැවැත්වෙන හම්බන්තොට සූර්ය ක්‍රීඩාංගණය කේන්ද්‍ර කරගනිමින් කුමාරසිරි රත් හොඳ පන්දුවක්. යනුව 6 වන පන්දුවරේ නිමවන්නේ මොරටු මහා විද්‍යාලයේ මෙවනට මොරටු මහා විද්‍යාලයේ ලකුණු 124යි කඩලු 5 දැවි. Big match fun prima kottumi tiyanakam. New Day shake කඩලු බික් පුළුවන් දෙදක් හදවත ඕනායක ටුඩේ සදුන තිබෙන නිව් ඩේ සිසිල්වි මේ මහා තරග උණුසුම විඳ ගැනීමට හැටි. දැන් 46 වන පන්දුවර ආරම්භ කිරීමට සූදානම් දිල්ෂාන් කඩලු දෙකක් දවාගත් පන්දු යවන්න.
කඩලු පහක් අතිතව ලකුණු 158 අපිට පස්සේ සිටිනේ අතරතුර එතමත් හොඳින් පසුපස පාදයේ ක්‍රීඩා කරමින් බැක්වර්ඩ් පොයින්ට් කලාපයෙන් ලකුණු 4ක් අත් කර ගැනීමට සමත් වන ඉසුරු ප්‍රනාන්දු අර්ධ ශතකයේ සම්පූර්ණ කිරීමෙන් අනතුරුව නැවත වතාවක් ලකුණු වෙනුවෙන් මෙන්න හිපුනරූපණය තමත් හොඳින් පිත්තට පන්දුව ලබා ගන්නවා ඉසුරු ප්‍රනාන්දු තමත් විශ්වාසයෙන් යුතුව පන්දුවට පහර දෙන ආකාරයක් අපි දුටුවා මේ ඉනිම පුරාවටම තරමක් ඉපිලි ආ පන්දුවට තාමත් අනර්ග ස්ථානගත කිරීම ඉසුරු ප්‍රනාන්දු දැන් පිටියේ ස්ථාවරම පිතිකරුවා ඒ වගේම විහඟ මෙන්ඩිස් අනික් අන්තයෙන් පන්දු 109ක් තුල තමයි ඔහුගේ ලකුණු 32 වාර්තා කරන්නේ. ඔහු අන්තයක් ආරක්ෂා කරගමින් මනස් සංයමයකින් යුතුව පන්දුවට පහර දෙන ආකාරයක් අපි දැන් නිරීක්ෂණය කරගන්නට හැකියාව තිබෙනවා. ඔහු ඉසුරු ප්‍රනාන්දුට අවස්ථාව ලබා දෙනවා රිසිසේ ලකුණු රැස් කිරීමට. එවර වේගය අඩාල කරමින් යවූ පන්දුව තාමත් හොඳ පන්දුවක්. හොඳ නැවත ආගමනයක් දිල්ෂාන්ගෙන් අතරේ පාර එල්ල කිරීමෙන් අනතුරුව එවර තාමත් හොඳ පන්දුවක් යොමු කරනවා පිටිකරුවා පිට ගෙනෙනවාද නැද්ද යන දෙගිඩියාවෙන් යුතුව තමයි එම පන්දුවට මුහුණ දීම සිදු කළේ. මම හිතන්නේ යම් ආබාධයකට ගොදුරනවා නැවතත් ඉසුරු ප්‍රනාන්දු විය යුතුයි. දැනද මේ දැඩි කෞරශ්මියත් එක්ක ක්‍රීඩා කිරීමේදී මේ ක්‍රීඩකයන් දිගින් දිගටම අපි දැක්කා ඊයේ දිනේදීත් අද දිනේදීත් මේ ආබාධ වලට ගොදුරු වීම මම හිතන්නේ ඔවුන්ට තරම් වෙහෙසි නැහැ මේ මහා ක්‍රිකට් තරඟ ක්‍රීඩා කරන්න. මෙම කණ්ඩායම් දෙක වගේම මේ මාර්තු මාසයේ සහ පෙබරවාරි මාසයේ සිටම මේ මහා ක්‍රිකට් තරඟ වලට සහභාගී වූ සියලු ක්‍රීඩකයන් මේ කාලගුණයෙන් විශාල පීඩාවක් වින්දා. මේ ශ්‍රී සුමංගල විද්‍යාලය වෙනුවෙන් මෙවර දෙදින ක්‍රිකට් තරඟ වාරයේ තුල වැඩිම කඩුල්ලාබීන් විශ්ව ලහිරු අත්දැකීම් බහුල දගපන්දු යවන තරගටකදී කඩලු 57යි. හොඳම පන්දුවේම ලකුණු 25කට කඩලු 7ක් ඒත් එක්ක මෙවිදු කුමාරසිරි කඩලු 40ක් දවාගෙන තිබෙනවා. හොඳම පන්දුවේම ලකුණු 54කට කඩලු 6ක්. මන්මිත කහපලාරච්චි කඩලු 11ක් දවාගෙන තිබෙනවා තරග 5කදී. ඒත් එක්කම දුරංක සිල්වා කඩලු 10යි. ඒත් එක්කම රසික දිල්ෂානුත් කඩලු 9ක් මේ තරග වාරය තුල වාර්තා කරගෙන සිටිනවා. අත්දැකීම් බහුල දගපන්දු යවන විශ්ව ලහිරු මමතින් පාදක පන්දු යවන ක්‍රීඩකයා සුපුරුදු වර්ධි උඩින් ඉන්නවා. ඒත් එක්ක මෙවිදු කුමාරසිරි මවුන් දෙදෙනා අතර තමයි මේ පන්දුවේ මේ සුසංයෝගය නිර්මාණය වී තිබෙන්නේ මේ තරග වාරය තුල. ඒගොල්ලෝ අද දවසේදීත් විශාල තර්ජනයක් වුණා විශ්ව ලහිරුගේ පන්දුව යැවීම මොරටු විද්‍යාලයේ කණ්ඩායම කඩලු කීපයක් දවගත මෙන්න තාමත් ඉසුරු එතරම් සුව වී තිබෙන ආකාරයක් අපිට දැක්කෙන්නට හැකියාවක් ලැබෙන්නේ. අපි බලමු දන්නේ කිසි විචලන තත්ත්වයකට මුහුණ දී සිටින ආකාරයක් තමයි අපි පෙන්눔 කරන්නේ. හිතන්නේ වියලි කාලගුණයක් මේ දවස්වල තියෙන ලෙහෙසි පහසු නැහැ. ඒ වගේම ඉසුරු දැන් සෑහෙන වේලාවක් පිටියේ මැද්දේ රැඳී සිටියා. ඒ වගේම ඊයේ පන්දු යවුවා. සෑහෙන වෙහසක් වෙච්ච ක්‍රීඩකයෙක්. ඉතින් ලෙහෙසි පහසු නැහැ මලින්ද. අනිවාර්යයෙන්ම වැඩි වේලාවක් පිටිකන්නේ නියැලීමට දොහොට සිදු වුණා. මේ නිසා වන්නට පුළුවන් ඔහු ඉක්මනින් ලකුණු කරා යාමටත් පෙළඹුණේ. මේ වෙනට කඩලු 5ක් විතර වැටී තිබෙනවා මොරටු මහා විද්‍යාලයේ. ඉනි මේ පස්වරුවේ කඩලක් බෙද වැටුණා. පායින්නේ ආක්‍රමණය කරමින් පළමු කඩල දවා ගැනීමට සමත් වුණේ පළමු පන්දු ආරේදීම. මහිත් තප්පුවාම එනනුව අද දැසන දෙවන කඩුල්ල. දෙවන කඩුල්ල. මම හිතන්නේ හොඳ තර්ජනයක් එල්ල කරා පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ පන්දු යවන්න නෝන් කඩුල්ලට කෙලින් පන්දු යවුවා. ඒ තමයි මම හිතන්නේ සාර්ථකත්වය මේ මම හිතන්නේ ඔහුගේ දෙවන කඩුල්ල වේග පන්දු යවන ක්‍රීඩක විශේෂයෙන්ම වේග පන්දු යවනත් කරගත් කඩුළු දෙක කෙලින්ම කඩුලේ වැද්දීමට සලස්වමින් තමයි කඩුළු දෙකම දවාගත්තේ. අතරතුර විශ්ව ලහිරු ඔහුගේ කඩුළු තුනම දවාගත්තේ පායින් ආක්‍රමණය කරමින්. කියන්නේ කඩුළු මොවා කිරීම වලට හසු කරගෙන තමයි ඔහු කඩුළු තුනම දවා ගැනීමට සමත් වුණේ. එතනින්ම අපට අදහසක් ගන්න පුළුවන් මේ පන්දු යවන්නන් බොහෝ සෙයින් කඩුල්ල තුලට පන්දු යොමු කිරීමට උත්සාහ දරන ආකාරය, කඩුල්ල කෙලින් පන්දු යීමට උත්සාහ දරන ආකාරය තමයි අපිට මේ දක්වා බෙදවන කඩුළු පහෙන් සඳහන් කිරීමට හැකියාවක් තිබෙන්නේ. සාපේක්ෂව ගත් කල මම හිතන්නේ තනතිරුවේ වාසිය හොඳින් ලබා ගත්තා පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ පන්දු යවන්නන් අද දිනේදී. ඊයේ දිනේදී අපි සඳහන් කරා මේ ළඟ පන්දු ආරක්ෂිත පාරක් ලකුණක් ලබාගෙන එවර නිපන්දුවක් සංඥා කරනවා. ඊයේ දිනේදී අපි
මොරටු මහා විද්‍යාලයේ පන්දු යැවීම ගත්තොත් ඔවුන් පන්දු යවන්න 9 දෙනෙක් උපයෝගී කරගත්තා. ඊයේ දවසේදී අපි තරගයේ ආරම්භයට පෙර ලක්ෂිත ද සිල්වා තනතිල්ල පිළිබඳව වාර්තාව ලබා දෙද්දී කිව්වා මෙන්න සීමායිරෙන් තරමක් ඉදිරියට යවන්නට තමයි ඔහුගේ ඉදිරි පාදයේ පතිත වන්නේ. මෙම තන්නිල්ල වේග පන්දුවන්ට යම් තාක් දුරට වාසියක් ලැබෙයි. එම නිසා කාසිය වාසිය ජයග්‍රහණය කරහොත් අනිවාර්යයෙන්ම පන්දු යැවිය යුතුයි කියලා ඊ දවසේදී කාසිය වාසිය ජයග්‍රහණය කරේ මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායමේ. ඉන් අනතුරුව පානදුර නායකයාත් පැවසුවා වුන් කාසිය වාසිය ජයග්‍රහණය කරා නම් අනිවාර්යයෙන්ම වුන් පන්දු යැවීමටයි සිටියේ. ඒත් පළමු ඉනිමට ලකුණු 250ක් ලබාගත ඔවුන් සෑහීමකට පත් වෙනවා කියලා. හැබැයි ඊයේ දවසේදී විශේෂ සිදුවීම මොරටු මහා විද්‍යාලයේ වේග පන්දු යවන්නන්ට හැකියාවක් ලැබෙන්නේ නැහැ. පානදුර ශ්‍රී සුමංගල ආරම්භක පිතිකරුවන් යුගලයට තර්ජනයක් කෙල්ල කරන්නට. විශේෂයෙන්ම නව පන්දුවෙන් ඊට වඩා හොඳින් පන්දු යවන්නට තිබ්බා. අපි දැක්කේ නැහැ කඩුල්ල තුලට පන්දු යවනවා. ඔවුන් හොඳ ඉපිලීමක් ලබා ගත්තා. ඒත් නිසි එල්ලේ පන්දු යවුවේ නැහැ. විශේෂයෙන්ම ප්‍රතිකරුවන්ට කිසිම තර්ජනයක් තිබුණේ නැහැ. ඔවුන් තාමත් ලෙහෙසින් පන්දු නිදැල්ලේ හරිමින් ක්‍රීඩා කරා. ඉන් අනතුරුව ක්‍රිෂාන් දුරංග සිල්වා දැවී ගියා ලකුණු 32කට. ලකුණු 64 දී මගේ මතක නිවැරදි නම් ප්‍රථම කඩුල්ල දැවී යන්නේ සුමංගල විද්‍යාලයේ කණ්ඩායමේ. තරමක් කෙටි පන්දුව එක් ලකුණක් කරා ප්‍රතිමාරු කරගන්නවා. ඒත් සමගින් 46 වන පන්දු ආරය නිමාව දකිනවා මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 130යි කඩලු 5ක් දෙවි. Chili chili rasa tomato mix එක හිත කස්සනවා. chilliට රසයෙන් කොල්ල කෙල්ල ටික spice up වෙනවා. හඳුන්වදින අලුත්ම මාකි සේවරි රසය ශිලීටෝ බිස්කට්ස්. Heels Crest Naimir's sausages, the bite that bites back. එවැගේම අද දවසේ තනතිල්ල පරීක්ෂා කිරීමෙන් අනතුරුව ප්‍රවීණ විස්තර විචාරක අපිත් සමගින් සම්බන්ධ වුණු හරිත පෙරේරා ප්‍රකාශ කරා ලකුණු 225ක් පහසුවෙන්ම ලබා ගන්න හැකියාව තියෙනවා කියලා මොරටු විද්‍යාලයේ ක්‍රීඩකයන්ට. මම හිතන්නේ එයට දැන් මනවින් සාක්ෂි සපයන මේ පිටිකරුවන් දෙදෙනා ඉතාමත් පහසුවෙන් ලකුණු රැස් කරනවා. උදැසනදී මම හිතන්නේ මොරටු විද්‍යාලයේ ක්‍රීඩකයන් තරමක් ආරක්ෂාකාරීව තමයි පිටිකරණේ නියැලීමට උත්සාහ කරේ. උන් කඩලු ලබා නොදීමට තමයි උත්සාහ කරේ ලකුණු ලබා ගැනීමට වඩා. ඒ නිසා ඒ තුලින් අනවශ්‍ය පීඩනයක් ගොඩ නැගුණා. විශේෂයෙන්ම ඔවුන් ලකුණු 50කට දැවී ගිය අර දවසන් පූර්ව තරගින්දින් මේ ගැටලුවම තමයි ඔවුන්ට තිබෙන්නට ඇත්තේ. පිටිකරණය තිබුණු ස්ථාවරත්වයේ විදියාමක් තමයි එම තරගයේදී සිදු වුණේ. මේ තරගයේද මුල් පෙළ පිටිකරුවන්ට තරම් සාර්ථකත්වයක් ගෙන දීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. නමුත් දැන් ඉසුරු ප්‍රනාන්දු සහ විහක මෙන්ඩිස් තරමක ස්ථාවරත්වයක් ඉනිමට ගොඩනගා දී තිබෙනවා. අර පසුපස පාදයේ ක්‍රීඩා කරන්නේ ඉසුරු ප්‍රනාන්දු ඉතාමත් හොඳින් තන්තෙල්ලේ පාද චාලනය කරමින් පන්දුර පහර දෙන ආකාරයක් අපි දුටුවා. ඔහු පසුපස පාදයේ ඊට පස්සේ ඉදිරි පාදයේ ඉතාමත් හොඳින් පන්දු තෝරා බේරාගෙන පන්දු ස්ථානගත කරා. දුර්වල පන්දුවක් ලැබුණු විගසම ඒ හතර සීමාවට හරවා යවන්නට ඔහු දෙවරක් හිතන්නේ නැහැ. පසුපස පාදයේ ආරක්ෂිත පහර ඒ අවස්ථාවේදී විශේෂයෙන්ම කොළඹ SSC ක්‍රීඩාංගණයේ පැවැත්වෙනවා 18 වන රන් මහා සටන. ඩී.සේනානායක විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 370ක දැබැන්ද ලකුණු පුරක් නිර්මාණය කිරීමට සමත් වුණා. දැන් පිළිතුරින්ම මහානාම විද්‍යාලයේ කණ්ඩායම කඩලු 4ක් දෙවි ලකුණු 183යි. තවත් ලකුණු 187ක් පිටුපසින් සිටිනවා දැන් ඔවුන්. එත් සමගින් 47 වන පන්දු ආරය නිමාව දකිනවා. ලකුණු 131යි කඩලු 5කට. Gold Wild. Unleash the wild in you. He's gonna pop in and back in the bar. Back to the sicker than a bar. Six so wooden at the bar.
Panadura ශ්‍රී සුමංගල විද්‍යාලයත් මොරටු මහා විද්‍යාලයත් අතර පැවැත්වෙන 72 වන රන් මහා සටනේ දෙවන දිනයේ ක්‍රමකමින් පවතින්නේ මොරටුව සොයිසා ක්‍රීඩාංගණයේදී ලකුණු 131යි මේ වෙනන කඩලු 5ක් දැවි. දැන් විශ්ව ලහිරු නැවත කැඳවුම් ලැබ තිබෙනවා. දිවාවේගයට තම තාසන්න මොහොතක නැවත වතාවක් පන්දු ඒම සඳහා කැඳවුම් ලැබ තිබෙනවා. දැනට සාතකම පන්දු යවන්න ලකුණු 31කට කඩලු 3ක් තවා ගනිමින් පන්දර 15කදී කටුපැද්දාන්තයේ පන්දු ඒම සඳහා කැඳවුම් ලැබ තිබෙන්නේ. එක් ලකුණක් කරා පහසුවෙන්ම පැදිමාරු කර ගන්නවා ක්‍රීඩකයන් දෙදෙනා. ඒ වගේම විශ්ව ලහිරු ඊයේ දවසේදී අර්ධ ශතකයක් ලබාගත් ක්‍රීඩකයා අද දවසේදී කඩලු ත්‍රිත්වයක් ලබාගෙන තිබෙනවා. මම හිතන්නේ තුන් ඉරියව් දක්ෂතා දක්වනවා විශ්ව ලහිරු. බොහෝ දුරට මේ මහා තරගයේ වීරයා වීමට වැඩි ඉඩකටක් තිබෙනවා විශ්ව ලහිරු. අපි බලමු ලසිත ඔබගේ අනාවැකිය ඒ ආකාරයෙන් සිදු වේවිද කියා. අනාවැකි නම් මම හිතන්නේ අනාවැකි නම් මලින්ද ඊයේ දවසේදී තරගයේ අවසානයේදී අපි දිනේ අවසානයේදී අනාවැකියක් කියනවා කියලා කිව්වා. මම දන්නේ නැහැ මම හිටියේ නෑ ඔබ අනාවැකියක් කිව්වද නැද්ද කියලා. අනාවැකි නම් මොනවද නේ? තාමත් හොඳ වේගයකින් පන්දු යනවා. මේ තනතිල්ල අපි දැක්කේ නැහැ. තරම් වේගයක් තියෙනවා මලින්ද. හැබැයි විශ්ව ලහිරුට හැකියාව ලැබෙනවා එක්වරම පිටිකරු පුදුමයට පත් කරමින් කඩුල දුරට පන්දුව දෝලනය කරන්නට. ඒ මතක් කර යුතුයි 19න් 15 කණ්ඩායම නියෝජනය කර ක්‍රීඩකයා විශ්ව ලහිරු. ඔහු හෙට සාධාරණයක් ඉෂ්ට කරනවා. ඔහුගේ අත්දැකීම් උපයෝගී කර ගන්නවා මෙවර මහා ක්‍රිකට් තරගයේ පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ ජයග්‍රහණය වෙනුවෙන් තරමක් ගුවන්ට මුසු කරමින් එව් පන්දුව ෆුල්ලෙන් තීපතිත වනවා. ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. යනවා 48 වන පන්දු වාරයේ නිමාව දකින්නේ මොරටු මහ විද්‍යාලයේ ඉනිමේදී. මොරටු මහ විද්‍යාලය ලකුණු 132යි කඩලු 5ක් දැවි. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Five account from Commercial Bank for the youth who think beyond limits. Isuru Fernando පන්දු 75කින් ලකුණු 59ක් ලබාගෙන දැන් සෝදානම් වුණ දීමට දිල්ෂාන් පන්දුර 13කදී ලකුණු 49කට කඩලු දෙකක් තවාගෙන. මලින්ද මට ප්‍රශ්නයක් තියෙනවා ඔබට යොමු කරන්නට. දැන් ඉසුරු ෆර්නාන්දු සාර්ථක වෙලා තියෙනවා කඩුල්ලේ. ඒ වගේම විහඟ මෙන්ඩිස් හොඳි පන්දුව දකිනවා. පන්දු 114කට මුහුණ දී ලකුණු 32ක් ලබා සිටිනවා. කඩුල්ලක් ලබාගත යුතුයි අනිවාර්යෙන්ම සුමංගල ක්‍රීඩකයා. ඔබ හිතන්නේ කොයි ආකාරයෙන් පන්දු යවන්නන් උපයෝගී කරගත යුතුද මේ කඩුල ලබා ගැනීම සඳහා? එවර කෙටි පන්දුවට කට් කිරීමක් එක් ලකුණක් කරා ප්‍රතිමාරු කර ගන්නවා පිටිකරුවන් යුගලය. මම හිතන්නේ ඔහු කල්පනාකාරී වුණා. තරම් පන්දුව හෙලින් නෙල්ල කරන්නේ නැහැ. මොකද ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. විශේෂයෙන් ලසිත දකපන්දු යනනට තිබෙන අස්වැසිල්ල අඩුයි නම් රසික දිල්ෂාන් වගේ වේග පන්දු යන නෝන්ට සිටිනවා. ඉතින් දැනටමත් අපට බලා ගන්නට පුළුවන් ෂෝට් ස්කෝර් එක දෙසට වන්නට පන්දු රකින්න එක රඳවා තිබෙනවා. ඒ තමයි ප්‍රතිකරු ආසන්නේ. නැත්නම් පිට කෙටි පන්දු බවුන්සර් පන්දු වලින් පිටිකරුවාට තර්ජනයක් එල්ල කිරීමට උත්සාහ දරන ආකාරය තමයි අපිට දිස්වන්නේ. එවර හොඳ පන්දුවක්
බලාපොරොත්තු තරම් ඉපිලීමක් තිබ්බේ නැහැ පන්දුවේදී. මම හිතනවා අවුරශ්මීන් පීඩා වී සිටින ක්‍රීඩකයන්ට දැන් පන්දු පහරත් ඇඟේ වදිනවා. ලේසි පහසු නෑ දැන් මේ පිතිකරුවන් දෙදෙනාට ක්‍රීඩා කරන්න. කෙසේ වෙතත් අභියෝගයේ ජය ගන්න ආකාරයක් පෙන්වුම් කරනවා. දැන් උන් දෙදෙනා හොඳින් ස්ථාවර වෙනවා. මෙන්න පන්දුව හිතුව තරම් ඉපිලීමක් නැහැ. හැබැයි අපි ඊයේ දවසේදී විශාල ඉපිලීමක් දැක්කා. මේ තන්නිල්ලේදී තත් දවසේදී ඊයට සාපේක්ෂව පිළිම තරමක් අඩුයි. එවරත් හොඳ පන්දුවක්. නමුත් පන්දුවේ යම්කිසි ලෝවීමක් තිබුණා. එවර කඩු රකින්නාට නිසැවරෙන් පන්දුව රැක ගැනීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. නිසකවම උන් දැන් බවුන්සන් පන්දුව තමයි උත්සාහ කරන්නේ බොමත් පිටිකරුවාට එරෙහිව. දැන් ඉසුරු ප්‍රනාන්දු සූදානම් නැවත වතාවක් පන්දුවට මුහුණ දීමට. දකුණත් පිටිකරුවා මේ පන්දුවාරේ තවත් පන්දු 3ක් ඉතිරිව තිබෙනවා. එවර පහසුවෙන් එක් ලකුණක් කරා පැතිමාරු කරගන්න පිටිකරුවන් යුගලේ. අද දවසේදී සාර්ථකම පිටිකරු ඉසුරු ප්‍රනාන්දු මොරටු මහා විද්‍යාලයේ ඉනිමේ වැඩිම ලකුණු ලාභියා. ඒ වගේම වේග බෙන්ඩිස් ලකුණු 25 දී ආබාධයකට ලක් වෙනවා. ඔහු නැවත ක්‍රීඩාගාරයට ගිහිල්ලා පැමිණියා. ඉන්න අනතුරුව ඔහු වැඩි පන්දු ප්‍රමාණයක් මුහුණ දුන්නත් ලකුණු ලබා ගැනීමේ වේගය වැඩි කිරීමට උත්සාහ කරන්නේ නැහැ. ඔහු ඉසුරුට අවස්ථාව ලබා දෙනවා පන්දුවට පහර දීමට. නවරත් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. තවත් එක් පන්දුවක් පමණයි ඉතුරුව තිබෙන්නේ. දීපාව්‍යයකට ප්‍රථම යොමු කරන අවසන් පන්දුව විය හැකි බොහෝ දුරට. ඉසුරු ප්‍රනාන්දු ලකුණු 60ක් ලබාගෙන පන්දු 78කින් මොරටු මහා විද්‍යාලය ලකුණු 134යි කඩලු 5ක් දැවි. තවත් ලකුණු 148ක් ඔවුන් පිටපසින් සිටින්නේ ශ්‍රී සුමංගල විද්‍යාලයේ පළමුවෙනිමට වඩා. අවසන් පන්දුව දකුණ ප්‍රතිකාරවට රවුන්ඩ් විකට් ආකාරයට යොමු කරන්නේ. එවර අම්කිසි ඉල්ලීමක් සිදු කරනවා. ඉල්ලීමක් කෙසේ වෙතත් මම හිතන්නේ කඩුල්ල තුලටයි පන්දුව යමුනේ කියලා. කෙසේ වෙතත් පාසල් ක්‍රිකට් හි රිවිව් අවස්ථා නැත. විනිසුරු තීරණයට ගරු කර යුතුයි. හොඳ පන්දුවක් කෙසේ වෙතත්. ඒ අනුව 49 වන පන්දුවාරේ අවසන් වද්දී දෙවන දිනේ දීපා විවේකයේ වෙනුවෙන් තරගය නතර කරන මොහොතේදී මොරටු මහා විද්‍යාලයේ පළමු ඉනිමයි ක්‍රියාත්මක වෙමින් පවතින්නේ. ලකුණු 134යි කඩලු 5ක් දැවි. මොරටු මහා විද්‍යාලය ලකුණු 134යි කඩලු 5ක් දැවි. පන්දුවාර 49ක් අවසානයේදී දිවාහාරය සඳහා තරගය නතර කරනවා. ඉසුරු ප්‍රනාන්දු අර්ධ ශතයක් ලබාගත් ක්‍රීඩකයා ලකුණු 60 ලබා ගන්න ඔහු පන්දු 79කදී තරමක් වේගයෙන් පන්දුවට පහර දුන්නා. අනතුරුව ඒත් සමගින්ම අනිකාන්තයෙන් විහක බෙන්ඩිස් රැඳී සිටිනවා. එතන විහක බෙන්ඩිස් තමයි අද දවසේදී ප්‍රථමයෙන් ස්ථාවර වුණේ මොරටු මහා විද්‍යාලය වෙනුවෙන් පිටියේදී. කෙසේ වෙතත් ලකුණු 25 දී ඔහු යම් ආබාධ තත්ත්වයක් නිසා ක්‍රීඩාගාරයට ගියා. අනතුරුව ඔහු නැවත පන්දුවට පහර දීම සඳහා පැමිණියා. අනතුරුව ඔහු ලකුණු 7ක් පමණයි ලබා ගන්නේ. කෙසේ වෙතත් ඔහු අවස්ථාව ලබා දෙනවා රිද්මයේ සිටින පිටිකරු ඉසුරු ප්‍රනාන්දුට. ඉසුරු ප්‍රනාන්දු සාර්ථකයි. ඔහුගේ අර්ධ ශතකය පන්දු 79ක් පමණක් වැය කරමින් ලබාගෙන තිබෙනවා. මේ වන විට ලකුණු 60ක් ලබාගෙන තිබෙනවා. ඒ වගේම නිෂාන් මදුෂ්කගේ බාල සොහොයුරයි ඉසුරු ප්‍රනාන්දු. නිෂාන් මදුෂ්ක ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරමින් බංග්ලාදේශය සමග ටෙස්ට් තරගයේදී අර්ධ ශතකයක් වාර්තා කර තිබෙනවා. මම හිතන්නේ අද ඔවුන් දෙදෙනාටම මේ සහෝදරයන් දෙදෙනාටම ඉතාමත් අමතක නොවන මතක රාශියක් ඉතුරු කරන දවසක් වේවි. මේ විද්‍යාල දෙකේම ගුරු බවතුන්, ඒ වගේම පාසල් ශිෂ්‍යයින්, දෙමව්පියන් දැන් අද සෙනසුරාදා නිවාඩු දිනයේදී තරගය නැරඹීම සඳහා පැමිණෙනවා. විශාල උද්‍යෝගයක් තියෙනවා. ඒ වගේම මොරටුවද සොයිසා ක්‍රීඩාංගණයට පැමිණීමට නොහැකි ඔබට අද දවසේදී ThePapare හරහා මේ මහා ක්‍රිකට් තරගයේ පන්දුව අපි ගෙනෙහිමට සූදානම් සිටිනවා. දිවාහාරයට ප්‍රථම පන්දුවාර 34ක් ක්‍රියාත්මක කරනවා.
ලකුණු 111ක් ලබා ගන්නවා. කඩලු 4ක් අහිමි වෙනවා මොරටු මහ විද්‍යාලයට. ලකුණු 3.26ක ලකුණු ලබා ගැනීමේ වේගයක් රඳවා ගත්තා මෙම මොරටු මහ විද්‍යාලීය පිටකරුවන්. අද දවසේදී මොරටු මහ විද්‍යාලයේ පිටකරුවන් එතරම් සාර්ථක වෙන්න අවස්ථාවක් ලබා දුන්නේ නැහැ තරගයේ ආරම්භයේදී. කෙසේ වෙතත් ඊයේ දවසේදී ප්‍රථම කඩුල්ල ලෙස නායක මහිත් අප්පුහාමි මොරටු විද්‍යාලයේ දැවී ගියා කඩළු මුවාව කිරීමේ වරදට 1 ලකුණකට. ඉන් අනතුරුව ෆර්නෑන්ඩෝ ලකුණු 9කට අද උදෑසන දිල්ෂාන්ගේ පන්දුවක් හමුවේ දැවී ගියා. ඉන් අනතුරුව කුලතුංග ලකුණු 5යි, සංජන ලකුණු 5යි. ඔවුන් දෙදෙනාම කඩළු මුවා කිරීමේ වරදටයි ලහිරුගේ පන්දු හමුවේ දැවී යන්නේ. ඉන් අනතුරුව ඉසුරු ෆර්නෑන්ඩෝ සහ විහඟ මෙන්ඩිස් අද සාර්ථක වනවා. සාර්ථක සම්බන්ධතාවයක් පිහිටවමින් මෙම ඉනිම ශක්තිමත් කිරීම සඳහා. සුමගල විද්‍යාලයේ පන්දු යැවීම ගත්තොතින් ලහිරු තමයි අද දවසේදී ඔහුගේ විශ්ව ලහිරු තමයි ඔවුන්ගේ හොඳම පන්දු යැවීම වාර්තා කරන්නේ. පන්දුවාර 16ක් ඔහු යවනවා. ඒ වගේම නිලකණු පන්දුවාර 5ක්ද ඇතුළත් වෙනවා මේ පන්දුවාර 16ට. ඔහු ලකුණු 32ක් පමණයි ප්‍රතිවාදීන්ට ලබා දෙන්නේ. කඩලු 3ක් ලබා ගන්නවා. ඒ වගේම දිල්ෂාන් පන්දුවාර 14ක් නිලකුණු පන්දුවාර 2ක් සමගින් කඩලු 2ක් ලබා ගන්නවා. ඔහුගේ පන්දුවාර 14ට ලකුණු 50ක් ලබා ගන්නවා. අනෙකුත් පන්දු යවන්නන්ට කඩලු ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. මොරටු විද්‍යාලයේ ප්‍රථම කඩුල ලකුණු 1ේදී, දෙවන කඩුල ලකුණු 24ේදී, තෙවන කඩුල ලකුණු 51ේදී, හතරවන කඩුල ලකුණු 61ේදී සහ පස්වන කඩුල ලකුණු 101ේදී වාර්තා වනවා. ඒ වගේම අමතර ලකුණු මෙම සුමංගල පන්දු යැවීමේ බලයනියෙන් ලකුණු 4ක් පමණයි ලබා දෙන්නේ. අපි දැන් යමු අද දවසේදී විශේෂ අවස්ථා වෙත. අද උදෑසන මෙම 72 වන රන්මහා සටන ආරම්භ කරමින් පිටියට පිවිසියේ මොරටු විද්‍යාලයේ ක්‍රීඩකයන් පන්දුවට පහර දෙන්න. තාමත් සාර්ථකයි දිනේ ක්‍රියාත්මක කර ප්‍රථම පන්දු වාරයෙන්ම දිල්ෂාන් සමත් වනවා කඩුල්ලක් ලබා ගන්නට මොරටු විද්‍යාලයේ. ඉන් අනතුරුව විහඟ මෙන්ඩිස් උත්සාහ කරා පන්දු යවන්නන්ට සාර්ථකව පහරවල් කිහිපයක් මෙල්ල කරමින් පිටිය ස්ථාවර වෙන. කෙසේ වෙතත් ඉතාමත් අවාසනාවන්ත විදිහට ඔහු ආබාධිත තත්ත්වයක් මම හිතුවේ නෑ ඔහුට නැවතද ප්‍රතිකරණය දීමට පැමිණීමට හැකියාව ලැබෙයි කියලා. කෙසේ වෙතත් ඉන් අනතුරුව අද දවසේදී ඉසුරු ෆර්නෑන්ඩෝ ඉතාමත් හොඳින් පිටිය ස්ථාවර වුණා. කෙසේ වෙතත් නැවතත් විශ්ව ලහිරු ක්‍රියාත්මක වුණා. කඩුල්ල 2ක් දවා ගත්තා. ඉන් අනතුරුවත් විශ්ව ලහිරු පළමුව මයිදානයේ ඉසුරු ප්‍රනාන්දු ඉතාමත් හොඳින් මේ මොරටු මහා විද්‍යාලයේ ඉනිම ගොඩනැගුව මේ දෙවන කඩුල්ල ඔහු ලබාගත් අද දවසේදී විශ්ව ලහිරු. මේ අපි දකින්නේ ඉසුරු ප්‍රනාන්දුගේ ඒ මනරම් 6 පහරව සමාන 4 පහරවල්. තමත් හොඳින් පන්දුව කියවා ගනිමින් තමත් හොඳ පාද චලනයක් සමගින් ඔහු පන්දුවට පහර දුන්නා. මේ අර්ධ ශතකය තාමත් මැනවින් අලංකාර පහරවල් කිහිපයක්ද සමගින් ප්‍රැස් කර අමතක නොවන අපි කලිනුත් සඳහන් කරා ඔහුට සහ ඔහුගේ සොයුරාට අමතක නොවන ඉනිමක් මේ අද 72 වන රන් මහා සටනේදී. මේ අද දිවාහාරයට පෙර දෙවී ගිය අවසාන කඩුල්ල. ඉන්නන්තරුවත් විශ්ව ප්‍රනාන්දු දිගින් දිගටම ක්‍රියාත්මක වුණා ලකුණු ලබා ගැනීමට. කෙසේ වෙතත් එකාන්තයක් ආරක්ෂා කරගෙන විහඟ මෙන්ඩිස් පන්දුවට පහර දෙනවා. මේ ඔහු අර්ධ ශතකය ලබාගත් අවස්ථාව. ඉන්නන්තරුව සුමංගල විද්‍යාලයේ නායකයා උත්සාහ කරා කඩුල්ලක් ලබා ගන්නට. ඒත් මේ පිටිකරුවන් දෙදෙනා තමත් ශක්තිමත් සම්බන්ධතාවයක් ගොඩනගමින් මොරටු මහා විද්‍යාලය ස්ථාවර මට්ටමකට ගෙනීමට උත්සාහ තිබෙනවා. මෙන්න අද දවසේදී සහ ඊයේ දවසේදී තරග ප්‍රතිඵලවලට අනුව ශ්‍රී සුමංගල විද්‍යාලයේ ප්‍රථම ඉනිමට මම හිතන්නේ කාසි වාසී ජයග්‍රහණය කරේ මොරටු මහා විද්‍යාලයේ නායකයා. උන්ගේ ඇරවුමෙන් පන්දුවට පහර දීමට ශ්‍රී සුමංගල විද්‍යාලය පැමිණියා. ලකුණු 282යි කඩලු 8කට වුණ ඉනිම අත්හිට වනවා. එහිදී අර්ධ ශතක ත්‍රිත්වයක් වාර්තා කරා. ගයත්‍ර ලකුණු 84ක්, එරංග ලකුණු 64ක්, ලහිරු ලකුණු 52ක්. ඉනනතුරුව මොරටු මහා විද්‍යාලයේ මේ වන විට ලකුණු 134යි කඩලු 5යි. ඔවුන් ලකුණු
148ක් පිටුපසින් සිටින්නේ ශ්‍රී සුමංගල විද්‍යාලයට වඩා ප්‍රථම ඉනිමේදී. එෙහිදී ඉසුරු ප්‍රනාන්දු ලකුණු 60ක් අර්ධ ශතකයක් ලබා මේ වන විට කඩුල්ලේ සිටිනවා. ඒ වගේම ඔහුට සහාය වන්නට අනික් කාන්තයෙන් විහඟ මෙන්ඩිස් තමත් හොඳින් පන්දු 116ක් තුළ ලකුණු 32ක් ලබා ගනිමින් කඩුල්ලේ රැඳී සිටිනවා. දවසේදී 72 වන රන් මහා සටන අපි ඊයේ දවසේ වැඩි ගෞරව හිමි කරගත්තේ ශ්‍රී සුමංගල විද්‍යාලයේ ක්‍රීඩකයින්. ඒට කිසිදු විවාදයක් නැහැ. ඒත් අද දවසේදී මෙම දිවාහාරයට ප්‍රථම සැසී වැඩි ගෞරව හිමි කර ගැනීමට මොරටු මහා විද්‍යාලය සමත් වී තිබෙනවා. ඒත් සමගින් අපි දිවාහාරයෙන් අනතුරුව ඔබ හමුවීමේ බලාපොරොත්තු ඇතිව ප්‍රධාන පාරක මැදිරිය හා සම්බන්ධ වෙනවා. මොරටු විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 134යි කඩලු 5ක් දැවි. අපි බලමු දිවාහාරයෙන් අනතුරුව මොන ආකාරයෙන්ද මොරටු මහා ඉනිම දියත් වන්නේ කියා. පැතිරෙන අවුරුදු සමේ ඩයලොග් ටෙලිවිෂන් බලන ඔයාලට මෙන්න සුපිරි වාසිය. පවුල හැමෝමත් එක්ක ඩයලොග් TV ඔක්කොම channel මාසයක් පුරාවට ඇති වෙනකම් බලන්න ඕන වෙන්නේ රුපියල් 889ක එකම එක රීලෝඩ් එකක් විතරයි. ඒ විතරක් නෙවෙයි පවුලේ හැමෝම එක්ක එන්ජොයි කරන්න ෆැමිලි හොලිඩේ එකක් දිනා ගන්න chance එකක් තියෙනවා. මේ වාසිය විඳ ගන්න අතම ඩයලොග් ටෙලිවිෂන් අවුරුදු channel pack එක ඇක්ටිවේට් කරගන්න ශ්‍රී ලංකාවේ අංක 1 ටෙලිවිෂන් රසාස්වාදය ඩයලොග් ටෙලිවිෂන්. ලාට අපි ජොබ් එක ගන්නකොට මේක අපි මේ ක්‍රෙඩිට් එකක් ගන්න කරන එකක් නෙවෙයි. ඔබ හිතනවාද අනාගතයේ කාලේ හොඳ කාලයක් වෙයි කියලා ක්‍රිකට් කරන්න? මම මයිලා කිව්වද මම මයිලට හොඟක් රෙස්පෙක්ට් කරනවා. මයිලට හොඳ අයි එකක් තියෙනවා ප්ලේයර්ස් ෆයින් ටියුන් කරගන්න. අපිට හොඳ දැන් ප්ලේයර්ස්ලා 24ක් විතර ඉන්නේ. මේකේ හරි බැලන්ස් එකක් හදාගන්න. ලෙජන්ඩ්ස් වැඩසටහන තුලින් ශ්‍රී ලංකා ක්‍රිකට් ඉතිහාසයේ සුප්‍රසිද්ධ නාම කීපයක් අප ඔබ ආලින්දයට පෞද්ගලික දිනවල ගෙනාවා. අද දින අප අමුට පැමිණෙන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් ඉතිහාසයේ ටෙස්ට් තරඟයක ඉනිමකදී කඩලු 5ක් ලබාගත් පළවන වේග පන්දු යවන්නා. ඔහු අශාන්ත ඩිබෙම. අයිබෝන් අශාන්ත. අයිබෝන් රෙක්ස්. අශාන්ත 80 දශකයේ ගැන කතා කරද්දී වේග පන්දු යවන්නන්ගේ පාරදීසයක් වෙලා තිබුණේ බටහිර පොදේ කණ්ඩායම ගත්තොත් එම ජොයල් ගානර්, මැල්කම් මාර්ෂල්, මයිකල් හෝල්ඩින් ඕස්ට්‍රේලියාවේ, ඩෙනිස් ලිලි නවසීලන්තයේ, රිචඩ් හැඩ්ලි, පාකිස්තානයේ ඉම්රාන් ખાન බොහෝ වේග පන්දු යවන්නන් සිටියා. මේ අතරින් අපිට පොඩ්ඩක් කියනවාද ඔබගේ ප්‍රියතම වේග පන්දු යවන්න උනේ කවුද කියලා? මගේ නම් ඇත්තටම ප්‍රියතම වේග පන්දු යවන්න දෙන්නෙක් හිටියා. ඇත්තටම රිචඩ් හැඩ්ලි සහ ඩෙනිස් ලිලි තමයි මගේ. මොකද මම ඒගොල්ලොන්ව තමයි හුඟක් වෙලාවට මොඩල් කරන්න හැදුවේ. මොකද ඒගොල්ලොන්ගේ ඇක්ෂන් එකයි ඒගොල්ලොන්ගේ ඉරියව් මං හිතන්නේ මට හුඟක් කුඩා කාලේ බලන් ඉන්නකොට මට හුඟක් ආසාවක් තිබ්බා. ඉතින් ඒගොල්ලෝ තමයි මං අර රෝල් මොඩල් එකක් හැටියට වගේ බලනකොට ඩෙනිස් ලිලි සහ රිචඩ් හැඩ්ලි තමයි මට රෝල් මොඩල් එකක් හැටියට මම පොඩි කාලේ ඉඳන් බැලුවේ. දැන් ඔබ මංගල ටෙස්ට් තරඟේ පළමුවන පන්දු යවන්නේ ඔබ ඒ තරඟේ පළවෙනි ඉනිමේ කඩලු 4ක් ලබා ගන්නවා. මතකද කඩලු 4? ඔව් මට මතකයි. පළවෙනි කඩුල්ල ජෙෆ් කුක්, දෙවෙනි එක ග්‍රෑම් ගූච්,
තුන්වෙනි එක ටැවරේ, හතරවෙනි එක ඉයන් බෝතම්. මට මතකයි 4ක්. ඔව්. ඉයන් බොතම් කියන්නේ ඒ දවස්වල ක්‍රීඩාවේ පතාක යෝධෙක් 81 ඇෂස් තරගාවලියෙන් පස්සේ ඔහුව ගණන් ගනුනේ සුපිරි ක්‍රීඩකයෙක් හැටියට. මේ කඩළු අතරින් ඔබට ඉමහත් සතුටක් ගෙනත් දුන් කඩළු කුමක්ද? මම හිතන්නේ පළවෙනි කඩුල්ල තමයි. මොකද මම හිතන්නේ පළවෙනි ටෙස්ට් තරඟයේ ක්‍රීඩා කළා, පළවෙනි ටෙස්ට් පන්දුව යවලා පළවෙනි ටෙස්ට් විකට්ටුව ලබා ගැනීම මම හිතන්නේ මට ඒක ඒ කියන්නේ ලොකු සතුටක්. මොකද ඒක මම හිතන්නේ කාටත් ආපහු කරන්න බෑනේ. ඒක කියන්නේ පළවෙනි ටෙස්ට් එකේ පළවෙනි බෝලේ දාලා පළවෙනි විකට් එක ගන්න මට වාසනාවක් ලැබුණා ඒ අවස්ථාව. ඉතින් මම මේ අවස්ථාවෙන් ප්‍රයෝජනයක් අරගෙන මේ පළවෙනි කඩුල්ල ලබා ගැනීම තමයි මම හිතන්නේ හුඟක්ම මට සතුට වෙන්න පුළුවන් කාරණයක්. වැඩියෙන්ම තිබුණේ පළවෙනි ටෙස්ට් තරඟයට යනකොට සතුටක්ද පීඩනයක්ද? නෑ, ඇත්තටම අපි සතුටින් ගියේ. මොකද ඒ වෙලාවේ අපිව නිකන් ගණන් අරන් තිබ්බේ නිකන් අන්ඩර්ඩොග්ස්ලා කියලා. ඒ කියන්නේ අපිව වැඩි ගණන් ගත්තේ නෑ. ඒ කියන්නේ අපිට මං හිතන්නේ අපි සෑහෙන හොඳින් ක්‍රීඩා කරාට අපිව ජාත්‍යන්තර මට්ටමේ නිකන් ලදුරු තත්වයක තමයි ඒගොල්ලෝ හිතාගෙන හිටියේ. හැබැයි මං හිතන්නේ අපි පළවෙනි ටෙස්ට් තරඟෙත් අපි ඉතා පළවෙනි දවස් 3ෙම අපි හොඳටම ක්‍රීඩා කරා. අපිට හොඳ chance එකක් තිබ්බා. මම ලකුණු 300ක් වගේ ප්‍රමාණයක් අපිට දෙවනි ඉනිමේ ලබා ගන්න තිබ්බනම් මම හිතන්නේ අපේ දඟපන්දු යවන්නන් එක්ක අපිට ඉන්දියාව මේ එංගලන්තේ අපිට හොඳ තර්ජනයකට එල්ල කරන්න තිබ්බා. අවාසනාවට අපි 4 වෙනි දවසේ උදේ මම හිතන්නේ කඩුළු 7ක් ගියා රන්ස් 10කට විතර. ඔව් ඒතරම ලකුණු පූර්ව මතක් කරා නම් එහෙම ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 218ක් ලබා ගන්නවා පළවෙනි ඉනිමේ. එංගලන්ත කණ්ඩායම ලබා ගන්න ලකුණු 223යි. දෙවෙනි ඉනිමේ හොඳ ආරම්භයක් ලබා ගන්නවා 113ට එක කඩුලයි. අන්තිමේදී ඔබ කිව්වා පරිදි ඉනිංස් එක කොලැප්ස් වෙනවා. මම හිතන්නේ අත්දැකීම් අඩුකම මේකට හේතුණයි කියලා ඔබ හිතනවාද? මම හිතන්නේ ඔය අත්දැකීමොත් තියෙන අනිත් එක තමයි මම හිතන්නේ රෙක්ස් උගක් වැදගත්ම දේ මම කියන්නේ දිනන එක ඒක හැබිට් එකක්. ඒ කියන්නේ ඒක දිනන්න ඒක ඒ ක්‍රමය ඒකත් මේ යම්කිසි දක්ෂතාවයක්. ඉතින් අපි හුඟක් වෙලාවට ඒ කාලෙදී අපි හුඟක් ළඟට අවිල්ල මැච් පරදිනවා. ඒ කියන්නේ මැච් එක දිනන්න පුළුවන් අවස්ථාවේ ඉඳන් අපි මැච් පරදිනවා. ඉතින් ඒ අර දිනන හැබිට් එකට අපි ඇවිල්ලා හිටියේ නෑ. ඉතින් මම හිතන්නේ තුන්වෙනි දවසේ අපි 150 ගානකට විකට් 3ක් තිබ්බේ. ඉතින් ඇත්තටම තව අපි 150ක් ඒ ඉතුරු කට්ටිය ගත්තා නම් අපිට එංගලන්තේ ලොකු පීඩනයකට දාන්න තිබ්බා. හැබැයි මම හිතන්නේ ජෝන් එම්බියුරිස් අය අන්ඩර්වුඩ් බෝලෙත් දඟ කැවුණා. ඉතින් අපි පොඩි ලකුණු ගානකට මම හිතන්නේ අන්තිමට ඒගොල්ලන්ට 160ක්ද 70ක්ද ගහන්න තිබ්බේ. ඒ වගේම අශාන්ත මුල් කාලේ 80 දශකයේ ජාතික කණ්ඩායමේ ගොඩක් අය වැඩ කළේ මහරජා ආයතනයේට. ක්‍රීඩකින් සමම මේ එකට ඉඳීම එකට සේවා කරන ආයතනයේ සිටීම සහ එකට පුහුණු වීමට කිරීමට ලැබීම සහ මර්කන්ටයිල් තරඟයකට සමග ඒ බැඳ ගන්නා සමන්තියාව මේ දේවල් ඔබට කණ්ඩායමේ සාමූහිකත්වය රැක ගැනීමට උදව් උපකාර වුණාද? ඔව් අනිවාර්යයෙන්. මොකද මම හිතන්නේ මේ මහරජාගේ මම හිතන්නේ ශ්‍රී ලංකාවට සෙල්ලම් කරපු කට්ටියගෙන් මම හිතන්නේ 75ක් විතර හිටියේ මහරජා ආයතනයේ. ඉතින් ඒ වගේම දුලිප් මෙන්ඩිස් 83 ඉඳන් එයා නායකත්වය දැරුවා. එයා හිටියා. එතකොට සිදත් හිටියා. මම හිටියා. එතකොට හුඟක් රොමේෂ් වැඩ කරා, රොයි වැඩ කරා. ඒ වගේ හුඟ දෙනෙක් වැඩ කරා. රසල් ලාම හිටියා. ඒ වගේ හුඟ දෙනෙක් මේ මහරජා ආයතනයේ හිටියා. ඉතින් ඒ වෙලාවේ අපි ඔක්කොම එකට හිටීම මම හිතන්නේ අපිට අපේ සුවදතාවයට හුඟක් හොඳයි. මොකද ඇත්තටම අපි එක එක්කෙනාම හොඳට අඳුරනවා. ඉතින් ඒ හින්දා අපිට ප්‍රැක්ටිස් ගියාම වුණත් මැචස් වලට ගියාම වුණත් අපි හුඟ දෙනෙක් අනිත් එක ඒ කාලෙත් ක්ලබ්සුත් තිබ්බේ හුඟක් අඩුවෙන් නෙක්ස්. ඒ වගේම ඉතින් අපි හුඟක් වෙලාවට බ්ලූම්ෆීල්ඩ්, NCC, CCC, SSC තමයි හුඟක් වැඩිපුර ඒ ශ්‍රී ලංකාවට සෙල්ලම් කරපු ප්ලේයර්ස්ලා හිටියේ. ඉතින් ඒ ක්ලබ්ස් අතර අපේ හොඳ සුවදතාවයක් තිබ්බා. ඉතින් මේක මහරජාගේ වැඩ කරපු එකත් මම හිතන්නේ ඒක ලොකු දෙයක්. මොකද ඒ කාලේ ක්‍රිකටර්ස්ලා මේගොල්ලොන් ගත්තේ මේ ජොබ්ස් වලට ක්‍රිකට් සෙල්ලම් කරන්න තමයි. මොකද මර්කන්ටයිල් එක ඒ කාලේ හරි ලොකු ටූර්නමන්ට් එකක්. ටොබැකෝ මහරජාස් කිව්වම ඒක නිකන් බ්ලඩ් මැච් එකක්. එතකොට අශාන්ත ඔබගෙන් ඒ වගේම අහන්න කැමති 82 ටෙස්ට් වරම් ලැබිලා
මාස කිහිපයක් ගියාට පස්සේ කැරලිකාර සංචාරය තියෙනවා දකුණු අප්‍රිකාවට රිබෙල් ටුවර් එක. යම් මේකින් ටෝනි ඕපාත ඔබට කතා කරාද මේ කැරලිකාර සංචාරයට සහභාගී වෙන්න කියලා? ඔව් ඇත්තටම 82 මම ගියා මේ ලැංකිෂයර් ලීග් එකේ සෙල්ලම් කරන්න මේ පාකිස්තාන් සංචාරයෙන් පස්සේ. කියන ඉංගලන්තේ අපි සෙල්ලම් කළා අපි ගියා පාකිස්තාන වලට ටෙස්ට් මැච් 3ක් සෙල්ලම් කරා. ඊට පස්සේ ඇවිල්ලා මම අප්‍රේල් මාසේ මම ගියා ලැංකිෂයර් ලීග් එකේ සෙල්ලම් කරන්න රැම්ස් බොටම් කියලා කණ්ඩායමකට. මට මතකයි එක මැච් එකක් ගහන වෙලාවේ මම දැක්ක ටෝනි ඕපාත ඇවිදගෙන එනවා මැච් එකට. ඉතින් මම ඒ වෙලාවේ දැනගෙන හිටියේ නෑ මේ ටුවර් එකක් ගැන. ඉතින් මැච් එක ඉවරලා ඇත්තටම ටෝනි මට කතා කරලා කිව්වා මේමයි අපි සවුත් ඇෆ්‍රිකාවට යන්න මේ ටීම් එකක් අරන් යනවා ඔයා එන්න කැමතිද කියලා. ඉතින් මම ඒ වෙලාවේ ටෝනිට කිව්වේ මම ඇත්තටම දැන් මම මගේ ටෙස්ට් මේ මැචස් පටන් අරන් විතරයි මට ඒ වෙලාවේ අවුරුදු 22ක් තමයි වයස. මං කිව්වා ඉතින් මම ගියොත් මට ඊට පස්සේ සෙල්ලම් කරන්න හම්බෙන්නේ නැහැ. අනිත් එක ඇත්තටම අපි ඒ කාලේ සෙල්ලම් කරේ රෙක්ස් හුඟක් රටට සෙල්ලම් කිරීමේ තිබ්බ ගෞරවය. කියන්නේ සල්ලි කියන එක අපි එච්චර ඒ කාලේ සල්ලි එච්චර තිබ්බේ නැහනේ. හැබැයි ඒ සෙල්ලම් කරන රටට ගහන එකේ අර තොප්පිය ඇඳගෙන ෆීල්ඩ් එකට බහින එකේ තිබ්බ ගෞරවයට තමයි අපි හුඟක් සෙල්ලම් කරේ. ඉතින් මම එයාට කිව්වා ඉතින් මට නම් ඉන්න බෑ මොකද මම ආවොත් මට ආපහු මේ ශ්‍රී ලංකාවට ක්‍රිකට් සෙල්ලම් කරන්න බෑ කියලා. ඉතින් ඊට පස්සේ එයා කිව්වා එනම් කාර්යයක් නෑ හැබැයි ඒගොල්ලෝ ටීම් එකක් අරන් යනවා කියලා. ඉතින් මං කිව්වා ඒගොල්ලන්ට සුබ පතලා මං කිව්වා මට නම් එන්න බෑ කියලා. කොපමණ මුදල් ප්‍රමාණයක් කතා වුණාද? මට නම් මතක නෑ ඒ කාලේ මම ඉතින් ලොකු මුදල් ඒ කියන්නේ අපි බලනකොට ඒ කාලේ මුදල් ප්‍රමාණය ලොකු මුදල් ප්‍රමාණයක් ඒගොල්ලෝ කිව්වා අවුරුදු 2කට තමයි යන්නේ. ඉතින් අවුරුදු 2කට රුපියල් වලින් බලනකොට ඒ කාලේ ලොකු මුදලක්. හැබැයි ඉතින් මට තේරුණේ මම ගියා නම් මට එතනින් මගේ ක්‍රිකට් ජීවිතේ ඉවරයි. ඉතින් ඒ හින්දා මම මුදල ගැන බැලුවේ නෑ. මම ඇත්තටම කිව්වා මට යන්න බෑ මොකද මට ශ්‍රී ලංකාවට ක්‍රිකට් සෙල්ලම් කරන්න ඕනින්ද කියලා. ඒ වගේම සුවිශේෂ දෙයක් තමයි මහරජායතනට සේවය කරපු කිසිම ක්‍රීඩකෙක් වගේ ගියේ නෑ ඒ රිබෙල් ටුවර් එකට. හේමන්ත වික්‍රමරත්න ඇරෙනකොට මොකක් හරි ඒකට විශේෂ හේතුවක් තිබුණාද? මම හිතන්නේ එකක් ඇවිල්ලා අපේ බොස් මිස් රාජ මහේන්ද්‍රනුත් ඒ කියන්නේ අපිට මහරජාගේ අපිට හොඳ ක්‍රිකටර්ස්ලාට හොඳට සැලකුවා. ඉතින් මම හිතන්නේ බොස්ටත් ඕනලා හිටියේ අපේ මහරජා ක්‍රිකට් සෙල්ලම් කරන කට්ටිය පුළුවන් තරමක් ශ්‍රී ලංකාවට. අනිත් එක අපි යනවා නම් ඒ වගේ ටුවර් එකකට අනිවාර්යෙන් අපි බොස්ට කියන්න වෙනවා. ඉතින් මං හිතන්නේ ඒ වෙලාවේ අපේ බොස් අපිට කියයි කියලා යන්න කියලා. එයා හුඟක් වෙලාවට කියයි යන්න එපා කියලා. මොකද එයා දන්නවා අපි ගියොත් අපිට මර්කන්ටයිල් ගහන්නත් බෑ ශ්‍රී ලංකාවට ගහන්නත් බෑ. ඉතින් ඒ හින්දා මං හිතන්නේ ඒ බොස්ට තිබ්බ එච්චර උනන්දුවක් තිබ්බා ඒ කාලේ ක්‍රිකට් වලට. මම හිතන්නේ ප්ලේයර්ස්ලටත් වැඩිය බොස්ට තිබ්බ උනන්දුවක්. මොකද මට මතකයි ප්‍රැක්ටිස් වලට යනකොට PT දින උදේට. උදේ 6ට බොස් එනවා. බොනි රොබර්ට්ස් එක්ක ග්‍රවුන්ඩ් එකට අපි හරියට ෆිට්නස් කරනවාද කියලා බලන්න. එච්චරට මේ උනන්දුවක් තිබ්බා ක්‍රිකට් වලට. මට මතකයි මගේ ජොබ් ඉන්ටර්විව් එකට මං ගියලා මට කිව්වා මේ වැඩට ආවේ නැත්තට ප්‍රශ්නයක් නෑ ප්‍රැක්ටිස් නම් එන්න නැතුව ඉන්න බෑ කියලා. ඒ එච්චරට ඒ කියන්නේ ක්‍රිකට් වෙනුවෙන් මම හිතන්නේ ඒ රාජමහේන්ද්‍රන් කරපු සේවය මම හිතන්නේ ඒ ලොකු සේවයක් කරා. මොකද අපිව මේ කියන්නේ ටෙස්ට් ස්ටේටස් අරගන්න මිසගාමින් සනායක එක්ක වැඩ කළා ලොකු කාර්යභාරයක් කරා. මම හිතන්නේ එයාට ලොකු ගෞරවයක් යන්න ඕනේ ශ්‍රී ලංකා ක්‍රිකට් වෙනුවෙන්. ශාන්ත ඒ වගේම 1983 වර්ෂය වෙනකොට ක්‍රිකට් පාලක මණ්ඩලයේ සභාපති ගාමිණී සනායක මහතා උපසභාපති රාජ මහේන්ද්‍රන් මහතා ඔවුන් එකතු වෙලා සර් ගැරි සෝබර්ස්ව ගෙන්නනවා කණ්ඩායමේ පුහුණුකරු හැටියට 1983 ලෝක කුසලානට. දැන් අපි දන්නවා සර් ඩොන් බ්‍රැඩ්මන් කියන විදිහට සර් ගැරි සෝබර්ස් තමයි ඔහු දැකපු හොඳම ක්‍රිකට් ක්‍රීඩකයා. දැන් සර් ගැරි සෝබර්ස් එක්ක ඔබට එකතු වෙලා වැඩ කටයුතු කරන්න ලැබීම ඔබ කොයිතරම් වාග්යක් ඇති සලකනවද? මොනවද ඔබ ඔහුගෙන් ඉගෙන ගත්තේ? මම හිතන්නේ ඒක ලොකු අයියක්. මොකද අපිට ලංකාවට මොකද ඇත්තටම ලංකාව මේ කියන්නේ ජාත්‍යන්තරව වැඩි පිළිගැනීමක් තිබ්බේ නැහනේ. ඉතින් ගැරි සෝබර්ස් අපේ කෝච් හැටියට ගියාම අර සර් ගැරි කිව්වම අපිට ලංකාවටත් සෑහෙන ගෞරවයක් ආවා මේ සර් ගැරි හින්දා. අනිත් එක මම හිතන්නේ සර් ගැරි
කෝචින් පැත්තෙන් ගත්තම හුඟක් මේ ෆයින පොයින්ට්ස් තමයි එයාගෙන් ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ඩේ ටු ඩේ කෝචින් නෙවෙයි. මට මතකයි එක මැච් එකක් අපි වර්ල්ඩ් කප් එකට ගිහිල්ලා සයිඩ් මැච් එකක් ගැහුවා. ඒ මැච් එකේ වැහැලා විකට් එක පොඩ්ඩක් තෙත ගතියක් තිබ්බා. ඉතින් අපි කතා කරලා කිව්වේ දැන් මේක පොඩ්ඩක් තෙතයි විකට් එක. අපි පොඩ්ඩක් බෝල් කරමු මොකද මේ විකට් එක ටිකක් බෝලින් වලට සුදුසුයි කියලා. ඉතින් මට මතකයි සර් ගැරි ඇවිල්ලා පිච් එක දිහා බලලා කිව්වා නෑ නෑ ඔයා බැට් කරන්න මේක කියලා. ඉතින් අපි හිතුවා මේක ටිකක් වැරදි තීරණයක්. මොකද මේ වගේ විකට් එක කවුරුත් බැට් කරන්නේ නෑ. ඒක නෑ නෑ මම කියන හින්දා ඔයගොල්ලෝ බැට් කරන්න කියලා. මට මතකයි අපි බැට් කරා ටිකක් අමාරුවෙන් බැට් කළා. කියන්නේ බෝලේ එහාට මෙහාට යනවා ටිකක් අමාරුයි බැටිං වලට. හැබැයි දෙවෙනි ඉනිමේ විකට් අන්ප්ලේයබල් විකට් එකක් වුණා. මොකද බැට් කරන්නම් බැරි වුණා. ඒ කියන්නේ එයාට පිච් එකක් හරියට හොඳට රීඩ් කරන්න පුළුවන්. ඒ වගේම පොඩි ෆයින පොයින්ට්ස්. ඒ කියන්නේ මේ මට මතකයි පොඩි දේවල් ඒගොල්ලෝ බැට්ස්මන්ලටයි බෝලර්ස්ලටයි මොනවා හරි දැනගන්න ඕන නම් එයාට ඒක කියලා දෙන්න පුළුවන්. මොකද එයා දන්නවා එයාත් ඒක කරලා තියෙන හින්දා. මොකද ෆාස්ට් බෝලින් ගත්තොත් එයා ෆාස්ට් බෝල් කරලා තියෙනවා. ස්පින් කරොත් එයා ස්පින් බෝල් කරලා තියෙනවා. බැටිං එයා හැමදේම දන්නවා. මට මතකයි මං ගැරි සෝබර්ස්ගෙන් එකපාරක් ඇහුවා සර් ගැරි how many times have you got stumped කියලා. ඒක stumped මම එකපාරක්වත් ස්ටම්ප් වෙලා නැහැ කිව්වා. මං ඇහුවා ඉතින් කොහොමද කියලා. එයා කියනවා මට අඩි දෙකක් ඉස්සරහට පනින්න පුළුවන් නම් මට අඩියක් පල්ලෙහාට ගිහලා 6ක් ගන්න පුළුවන් කියලා. ඉතින් ඒ වගේ එයා කියන ඒවා ඇත්ත. මොකද එයා ක්‍රීස් එක හුඟක් පාවිච්චි කරා බැට් කරනකොට. මං ඇත්තටම බැලුවා මේ එයාගේ ෆුටේජස් ළඟදී. මොකද මේ මැචස් වගේක් මේ කොවිඩ් කාලේ මට බැරි හින්දා මම බැලුවා සර් ගැරිගේ. එයා ගහපු 6 ඒවා බැලුවොත් රෙක්ස්ටත් බලන්න පුළුවන්. ඉස්සරහට පැනලා ගහන්නේ 6 ඒවා. ක්‍රීස් එකේ ඉඳන් නැත්තම් බැක් ෆුට් එකේ ගහන්නේ 6 ඒවා. ඒ කියන්නේ අද අර ඩවුන් ද විකට් ඇවිල්ලා ඉස්සරහින් මිඩ් ඔෆ් රින් ගහන ඒවා එයා ගැහුවේ නැහැ. එයා කියන්නේ ඒ ලෙන්ත් එක රීඩ් කරා. එයා කියන්නේ එයා කිව්ව එක ඇත්ත. අඩි දෙකක් ඉස්සරහට එන්න ඕන නම් ඒක කොට බෝලයක් නේ. ඉතින් එයා අඩියක් පස්සට ගත්තොත් මං හිතන්නේ අර 6 6ක් ගෙවේ ග්ලමෝ කරනවල ඒකත් බැලුවොත් පේන්නේ එයා එකක්වත් එළියට පැන්නේ නැහැ. ඉතින් ඒ වගේ එයා ලොකු ඒ කියන්නේ පොඩි ෆයින පොයින්ට්ස්. මට මතකයි එයා අර්ජුන ගැන එයා කිව්වා අර්ජුන එයාට මතක් වෙනවා කියලා එයා වගේ කියලා. මොකද අර්ජුනට මේ හුඟක් වෙලාවට පැඩ්ස් වලට බෝල් කරාම එයා හරි හොඳයි. හුඟ දෙනෙක් කරන්නේ පැඩ්ස් වලට බෝල් කරාම පොඩ්ඩක් ඇතුළට යනවා. එතන බෝලේ මිස් වෙනවා. අර්ජුන කරන්නේ මේ ඇතුළට යන්නේ එයා පොඩ්ඩක් මේ දකුණු කකුල අරිනවා. ඉතින් මෙහෙම කළා ලෙග් සයිඩ් එකේ රන්ස් එනවා. ඉතින් එයා කිව්වා එයාට හුඟක් වෙලාවට මතක් වෙනවා කියලා අර්ජුන එයා ගහන කාලේ පොඩි කාලේ අර්ජුනව ටිකක් එයා වගේ කියලා. ඉතින් එයාට සෑහෙන මේකක් තිබ්බ අර්ජුන වෙනුවෙන්. ඒ කියන්නේ එයා පොඩි කාලේ ඉඳන්ම එයා අයිඩෙන්ටිෆයි කරා එයා හොඳ ක්‍රිකටර් කෙනෙක් වෙයි කියලා. ඉතින් ඒ වගේම ඉතින් එයා හොඳ ක්‍රිකටර් කෙනෙක් වෙලා ලෝක කුසලානෙත් ලංකාවට දිනලා දුන්නා. මං ඒ ගැන පස්සේ අහන්නම් අශන්ත මට දැන් කියන්න පුළුවන්ද අපි දැන් දකිනවා නොයෙකුත් වේග පන්දු යවන්නන්ගේ වේගය සමහරු 90 miles per hour දානවා සමහරු 95 miles per hour දානවා. ඔබට හිතන්න පුළුවන්ද ඔබගේ කාලේ ඒ ටෙක්නොලොජි එක තිබුණේ නැහැ. ඔබ කොච්චර අයියෙන් වගේ බෝල් කරන්නද? මට නම් ඒ කාලේ අපිට ස්පීඩ් ගන්ස් තිබ්බේ නැහැ. මං හිතන්නේ 140 145 අතර වගේ කිලෝමීටර්. ඔව් ඒ වගේ වේගයකට මොකද මට මතකයි මං හිතන්නේ අපි පාකිස්තාන වල ගැහුවා 85 ටෙස්ට් මැච් සීරීස් එකක්. එතකොට වසීමු ඉම්රානු තමයි පාකිස්තාන් ඕපනින් බෝලර්ස්ලා ඉදී. රුමේෂුයි මමයි රවි තමයි ශ්‍රී ලංකා මේක පන්දු යවන්නන් හැටියට සෙල්ලම් කරේ. මට මතකයි ඒ පාකිස්තාන් බැට්ස්මන්ලා අපේ කට්ටියට කිව්වා අපේ බෝලර්ස්ලා ඒගොල්ලෝගේ බෝලර්ස්ලාට වැඩිය හයියෙන් බෝල් කරනවා කියලා. මොකද මට මතකයි ඒක තමයි මම හිතන්නේ අපේ රොමේෂ් මමයි හොඳට බෝල් කරා ඒ සීරීස් එකේ. ඉතින් මම හිතන්නේ මේ ස්පීඩ් එක එච්චරම අපි බැලුවේ නෑ ඒ කාලේ. මොකද ස්පීඩ් එක හොඳයි රෙක්ස්. හැබැයි ෆාස්ට් බෝලර් කෙනෙක් හැටියට ඉගෙන ගන්න ඕනේ විකට් ගන්න හැටි. මොකද වැදගත් දේ කොච්චර බෝල් කරලාද විකට් එකක් ගන්න කියලා. ඉතින් අපිට ඒ කාලේ අවාසනාවන්තට අපිට මුරලි වගේ බෝලර් කෙනෙක් හිටියේ නැහැ. ඉතින් අපිට අපේ වර්ක් ලෝඩ්ස් ටිකක් වැඩි වුණා. මොකද අපි සාමාන්‍යයෙන් දවසකට ඕවර් 20කට වැඩිය බෝල් කරන්න ඕනේ.
ස්පිනර් කෙනෙක් අපිට හොඳ ස්පිනර් කෙනෙක් හිටියේ නැති හින්දා. අනිත් එක ස්පිනර් කෙනෙක් හිටියා නම් විකට් ගන්න අපිට තව ටිකක් කඩළු ගන්න හැකියාවක් ලැබෙනවා. මම නම් හිතන්නේ මං ස්පීඩ් ගැන වැඩි වෙලෙන මම හිතන විදිහට 100 මම දැන් දකින්න විදිහට 140යි 45යි වගේ අතර වේගයක් තමයි මං හිතන්නේ. ඔව් ක්‍රීඩා වලින්ට දැක බලා ගන්න ඕන නම් අශාන්ත දෙමල් කොච්චර වේගෙන් පන්දු යවද කියලා YouTube එකට ගිහිල්ලා ටයිප් කරන්න අශාන්ත දෙමල් හිටින් රිචි රිචඩ්සන් කියලා. ඔබට ඒ ක්ලිප් එක බලා ගන්න පුළුවන්. අශාන්ත අපි සාමාන්‍යයෙන් දන්නේ බටරි ඉන්දිය කොද වේග පන්දු යවන්න අනිත් කණ්ඩායම් වල ක්‍රීඩකයන්ට ආබාධ ඇති කරන එක අපි ආලා තියෙන දැකලා තියෙන්නේ. නමුත් ඔබයි එම තරගයේම රොමේෂුයි දෙන්නම පන්දු කීපයක වෙනසක් තුළද ලැරි ගෝමස් සහ රිචි රිචඩ්සන්ට බරපතල ආබාධ ඇති කරනවා. ඇයි මේ තරම් කුරිරු වෙන්නේ? නෑ මං හිතන්නේ එදා මට මතකයි මේ විකට් එක අපි මෙල්බර්න් වල අපි ගහනකොට අපිත් බැට් කරනකොට ඇත්තටම අපි ඕවර් 45කටද කොහෙද 130 ගානයි ගැහුවේ. කියන්නේ හරි අමාරුයි ඒකේ බැට් කරන බෝලේ අනිවන් බවුන්ස් එකක් තිබ්බා ඒකේ. ටිකක් සමහරක් බෝල නවතිනවා සමහරක් බෝල ස්කිඩ් වෙලා එනවා අයියෙන්. මට මතකයි මම පළවෙනි පාරට තමයි මැල්කම් මාෂල් එතන ෆේස් කරේ. ඇත්තටම ඊට ඉස්සෙල්ලා මැචස් වල මට බැට් කරන්න හම්බුන්නේ නැහැ. ඉතින් මැල්කම් මාෂල් මම ෆේස් කරනකොට මට තේරුණා එච්චර අයියෙන් එන්නේ නැහැ බෝලේ. මට වෙලා තිබ්බ ගහන්න. හැබැයි එක බෝලයක් මම බැට් එක උස්සන්න ඉස්සෙල්ලා මගේ ඔළුවේ ඇදිලා ගියා. ඉතින් මට තේරුණා ඉතින් මේගොල්ලෝ බෝල් කරනකොටත් ඒගොල්ලෝගේ බෝලර්ස්ලා හැම බෝලෙම හයියෙන් බෝල් කරන්නේ නැහැ. ඒගොල්ලෝ නිකන් සාමාන්‍යයෙන් ඇවරේජ් බෝල් කරලා බෝල දෙක තුනක් ඕවර් එකට තමයි ටිකක් වැඩිපුර වේගෙන් දාන්නේ. එතකොට ඒ විකට් එකේ ටිකක් අර තිබ්බ අනිවන් බවුන්ස් එක. ඉතින් ඒක ඒගොල්ලෝ බැට් කරන්න එනකොට ඒගොල්ලෝ හිතුවේ නෑ අපිට හයියෙන් දාන්න පුළුවන් කියලා. ඒක තමයි හෙල්මට් එකක් නැතුව ඒගොල්ලෝ බැට් කරන්න ආවේ. මට මතකයි මේ දෙන්නට වැදුනාට පස්සේ ක්ලයිව් ලොයිඩ් ආවා. ක්ලයිව් ලොයිඩ්ට බෝල් කරා මේ රුමේෂ් ඔළුවට මම හිතන මස් කැල්ලක් ගැලවිලා ගියා මෙයාගේ ඔළුවේ. ඔළුවට වැදුනා. හැබැයි එයාව එළියට ගෙනිච්චේ නෑ. හැබැයි මම හිතන්නේ මේ මැච් එකේ තුන් දෙනෙක්ට මේ ඔළුවට වැදුනා ඒගොල්ලොන්ගේ. මොකද බෝලේ ඒගොල්ලෝ හිතුවේ නෑ අපේ ශ්‍රී ලංකා කට්ටියට හයියෙන් දාන්න පුළුවන් කියලා. ඒ බෝලේ හයියෙන් එනවා ඒ විකට් එකේ. ඉතින් ඒක තමයි ඇත්තටම ඒකේ උනේ. ඒ වගේම අශාන්ත ඔබගේ ජීවිතයේ සුවිශේෂී ටෙස්ට් තරගයක් තමයි 1982 මැඩ්‍රාස් ටෙස්ට් තරගය. ඔබ ලංකාවේ මුල් වතාවට වේග පන්දු යවන්නේ කඩලු 5ක් ලබා ගන්නේ එම තරගයේ. ඒ තරගය අතර දිනන්න තිබුණාද ඔබට? කඩලු 7ක් දැවි යනවා ඉන්දියාවේ දෙවෙනි ඉනිමේ. ඔව් ඇත්තටම ඒක හරිම මේ කියන්නේ මට හොඳට මතකයි ඒ ටෙස්ට් මැච් එක. මොකද අපි ඉස්සෙල්ලා බැට් කළා මම හිතන්නේ අපි 300 ගාණක් ගැව්වා. ඒකේ මට මතකයි ඩුලිප් ද්විත්ව සාසක දෙකක් ගත්තා 105 ද කොහෙද. එතකොට ඒගොල්ලෝ සෙකන්ඩ් ඉනින්ග්ස් ෆස්ට් ඉනින්ග්ස් ඉන්දියාව බැට් කරලා 500 ගාණක් ගැහුවා. මට මතකයි මේ මැච් එකේ තාම මට මතකයි මම බෝල් කරලා ෆස්ට් ඉනින්ග්ස් මේ සන්දීප් පටිල්ගේ මං හෙල්මට් එක දෙකට කැඩුවා. මොකද එයා මට මතකයි එයා මට මේ ළඟදී මේ අවුරුදු ගානකට ඉස්සෙල්ලා හම්බ වෙනකොට එයා මාගේ පුතාට එයා ඉන්ට්‍රොඩියුස් කරා මාව ඉන්ට්‍රොඩියුස් කරනකොට කිව්වා මේ අංකල් තමයි මගේ ඔළුවට දාලා මගේ හෙල්මට් එක ගැඩුවේ කියලා. ඒ විකට් එකෙත් පොඩ්ඩක් තිබ්බා. මැඩ්‍රාස් ඒ කාලේ පොඩි ඒ කියන්නේ පොඩි බවුන්ස් එකක් තිබ්බා. ඉතින් අපි දෙවනි ඉනිමෙත් 300 ගාණක් ගහලා ඒගොල්ලෝ 200 ගාණක් තමයි ගහන්න තිබ්බේ මැච් එක දිනන්න. හැබැයි ඒ විකට් එකේ පොඩ්ඩක් මං කිව්වා වගේ තිබ්බා ෆාස්ට් බෝලර්ස්ලාට. ඉතින් මං හිතන්නේ මම 5 for 60 ද කොහෙද අරගෙන ඒගොල්ලෝ 132ට 7යි. අපිට දිනන්න අවස්ථාවක් තිබ්බා. ඉතින් ඒ වුණාට ඉතින් අපිට දිනා ගන්න බෑ. මම හිතන්නේ ගවස්කා අල්ලගෙන හිටිය එක පැත්තකින්. ඉතින් ඒ ටෙස්ට් මැච් එක අපි ඩ්‍රෝ කරා. හැබැයි ඊට පස්සේ 85 ඊට පස්සේ අපි ඒගොල්ලොත් එක්ක සෙල්ලම් කරනකොට අපි ඒගොල්ලොම මම හිතන්නේ ඕවර් එකේ පරද්දලා SSC එකෙත් පරද්දන්න තිබ්බා අපිට. පොඩි වැස්සක් ඇවිල්ලා අපිට මේ ඕවර් පොඩි ගානයි තිබ්බේ රන්ස් 40ක්ද 50ක්ද ගහන්න. ඒ වුණාට ඉතින් අපි ඉන්දියාව පළවෙනි වරට මේ ලංකාවේ ෆස්ට් ටෙස්ට් එක දිනලා සීරීස් එකක් දිනන්න අපිට ලැබිච්ච එක මම හිතන්නේ ලොකු මට මගේ ක්‍රිකට් දිවියේ මට ලොකු මේකක්.
ඒ වගේම අශාන්ත තවත් සුවිශේෂී ටෙස්ට් තරඟයක් තමයි ඔබ කලිනුත් පැවසුව 1985 කරච්චි ටෙස්ට් තරඟය. ඔබගේ හොඳම ෆිගර්ස් වාර්තා වෙන්නේ එහි ඔබ කඩළු අයක් ලබා ගන්නවා. ඉනිමක පාකිස්තාන් කණ්ඩායමේ තමයි ප්‍රබල ක්‍රීඩකයින් ඔබ දවා ගන්නවා. ජවෙද් බියන්ඩඩ්, සලිම් අලි, පුදසනස වැනි අය. මම අහන්න කැමති මේ තරඟේ ඉම්රාන් ඛාන් ක්‍රීඩා කරනවා. ඔහු නායකයා නෙවෙයි, ජවෙද් නායකයා. ඉම්රාන් ක්‍රීඩා කරනවා. කොහොමද ඔහු එක්ක උරින් උර ගැටි ක්‍රීඩා කරද්දී ඔබට ලැබුණු අත්දැකීම? මම හිතන්නේ ඉම්රාන් එක්ක මට ඇත්තටම මං එයත් එක්ක හොඳට සුවදව, ඒ කියන්නේ 82 මට මතකයි ලහෝර ටෙස්ට් මැච් එකට ඒගොල්ලෝ අර කෙරි පැක වලින් ඉඳන් ආවා. පළවෙනි ටෙස්ට් මැච් දෙකේ ඒගොල්ලෝ හිටියේ නැහැ. ලහෝර ටෙස්ට් මැච් එකට තමයි ඔක්කොම කට්ටිය ආවේ. මට මතකයි ඉම්රාන් විකට් 14ක් ගත්තා. මම හිතන්නේ විකට් 7යි. ඒ ෆ්ලැට් පිච් එක. එයාගේ රිවර්ස් ස්විං ඔක්කොම බෝල්ඩ් LBW තමයි. ඉතින් මට මතකයි මට ඒ වෙලාවේ පොඩි රන් අප් එකේ පොඩි ප්‍රශ්නයක් තිබ්බා මගේ නෝ බෝල්ස් එක්ක. මට මතකයි එයා මට ඇවිල්ලා උදව් කරා මේ ප්‍රැක්ටිස් කරනකොට පොඩ්ඩක් ඇවිල්ලා. ඊට පස්සේ ලංකාවට එනකොට 85 ලංකාවට ආවා. ඊට පස්සේ මාත් එක්ක හුඟක් ඒ කියන්නේ යාළු වුණා. ඇත්තටම මේ පාර මේ ශ්‍රී ලංකා පාකිස්තාන් වලට ගිය වෙලාවේ මම මේ සහීර් ඛාන් තමයි මාත් එක්ක සෙල්ලම් කරේ ඒ කාලේ. මම එතන ඉම්රානුත් හිටියා. මම සහීර් ඛාන්ට කිව්වා මට ඉම්රාන් හම්බෙන්න මම කැමතියි මොකද මම සෑහෙන කාලයකට දැකලා නැහැ කියලා. දැන් ඔව් අගමැති. දැන් ඔව් අගමැතිනේ පාකිස්තානලා. ඉතින් ඒ වෙලාවේ එයා ඒ වෙලාවෙම කෝල් එකක් දුන්නා ඉම්රාන්ට. ඉම්රාන් කිව්වා දැන් එන්න කියලා. ඉතින් අපිව ඇත්තටම එයා එව්වා. එයාගේ සිකියුරිටි ඔක්කොම එවලා අපිව ඇත්තට මමයි රොමේෂ්යි අපිව ගෙනිච්චා එයාගේ ප්‍රයිම් මිනිස්ටර්ගේ ගෙදරට. ගෙනියලා බිස්නස් කට්ටිය ඔක්කොම ඊට මට මතකයි ලෝන්ස් දෙන්න හැම්මෙන් ඇවිල්ලා හිටියා වර්ල්ඩ් බැංක් එකකින් ඒ කට්ටියට ඉස්සෙල්ලා අපි දෙන්නව ගත්තා. අරගෙන අපි ගැන අපෙන් අහලා කොහොමද කියලා අපේ ආදිකාල ක්‍රිකට් ගැන කතා කරලා ඒවා හුඟක් වෙලාවක් කතා කර කර හිටියා. අන්තිමට ඒගොල්ලන්ට ඇවිල්ලා කියන්න උනා මේ දැන් අර හුඟක් ඇවිල්ලා කට්ටිය ඇවිල්ලා ඉන්නවා හම්බෙන්න ඉතින් මේක ඉවර කරමු කියලා. මොකද එයා එච්චරට ඒ කියන්නේ අපිව දැකලා එච්චර මේ කියන්නේ අර ඒ අපිත් එක්ක යාළුකම තාම තියෙනවා. මේක දැක්ක වෙලාවක වුණත් ඉතින් ඒක මම හිතන්නේ ලොකු දෙයක්. මොකද ක්‍රිකට් වල ක්‍රිකට් නැවැත්තුවාට පස්සේ තියෙන මේ ෆ්‍රෙන්ඩ්ෂිප්ස් තමයි තියෙන්නේ. ඉතින් ඒක මම හිතන්නේ ඉස්සර කාලේ හුඟක් තිබ්බා. දැන් මම හිතන්නේ ටිකක් අඩුයි. ඒ මොකද ඒගොල්ලෝ සෝෂලයිස් කරන්නේ නැහැ වැඩි. ඉස්සර අපි හුඟක් අපේ ඔපෝනන්ට්ස්ලත් එක්ක ඩිනර්ස් වලට යනවා. ඒගොල්ලොත් එක්ක කියන්නේ හෝටලේ සමහරකට හම්බෙනවා හන්දෑවට කතා කරනවා. ඒ වගේ ඉතින් අපිත් එක්ක සෙල්ලම් කරපු හුඟ කට්ටියක් අපි තාම යාළුවෝ. මම හිතන්නේ ඒක ටිකක් දැන් ටිකක් ඒක අඩුයි කියලා මට පේනවා. මොකද හුඟක් වෙලාවට කට්ටිය වැඩි සෝෂලයිස් කරන්නේ නැහැ ඔපෝනන්ට්ස්ලත් එක්ක. අශාන්ත අවුරුදු 5ක් ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩා කරලා ඔබ සහභාගී වෙන්නේ ටෙස්ට් තරඟ 17කට පමණයි. ඔබ අවුරුදු 27 වෙනි ඊටම තරුණ වයේදී ක්‍රීඩාවට සමුදෙනවා. දැන් කාලේ ක්‍රීඩකෙක් අවුරුදු 5ක් ශ්‍රී ලංකාව නම් එහෙම ඔව් ටෙස්ට් තරඟ 50කට ආසන්න විදිහට ක්‍රීඩා කරලා ඒ දවස්වල මේ අවස්ථාවන් නොලැබීම කනස්සලට කාරණා නැද්ද? ඔව් මම හිතන්නේ මේ දැන් තියෙන්නේ දැන් ටෙස්ට් වල තියෙනවනේ ඒගොල්ලොන්ගේ මේ චැම්පියන්ෂිප් එකක් වගේ අනිත් එක හැම රටත් එක්කම ඒගොල්ලොන්ගේ ටෙස්ට් මේකක් තියෙනවා ෂෙඩියුල් එක. ඉස්සර එහෙම තිබ්බේ නැහැ. ඉස්සර තිබ්බේ මේ ශ්‍රී ලංකාවට හුඟක් වෙලාවට ඉන්දියාවයි පාකිස්තානයි වගේ රටවල් තමයි ටෙස්ට් මැචස් දුන්නේ. අපිට ඉංගලන්තේ පළවෙනි ටෙස්ට් එක දුන්නේ 82. දෙවෙනි මැච් එක දුන්නේ එක මැච් එකයි ඒත් 84. ඊට පස්සේ මම හිතන්නේ 88 තමයි තව ටෙස්ට් මැච් එකක් දුන්නේ. ඉතින් ඒ කියන්නේ අවුරුදු 4කට වගේ ඒගොල්ලෝ එක ටෙස්ට් මැච් එකක් වගේ තමයි දුන්නේ. ඕස්ට්‍රේලියාව අපිට එකයි දුන්නේ. 83 එක මැච් එකක් ගෙවුවා. කියන්නේ මුළු 87 වෙනකල් අපි ටෙස්ට් ස්ටේටස් ගත්තේ 82. වෙස්ට් ඉන්ඩීස් අපිට එකක්වත් දුන්නේ නැහැ. නිව්සීලන්ත අපිට දුන්නා මම හිතන්නේ ටෙස්ට් මැච් 6ක්ද ඔය. ඒ ඇරෙන්න හුඟක් වෙලාවට ඉන්දියා පාකිස්තාන තමයි අපිට වැඩිපුර ටෙස්ට් දුන්නේ. ඉතින් ඒ කාලේ හුඟක් වෙලාවට අවුරුද්දකට සමහරකට මැච් එකක් හම්බෙන අවස්ථා තිබ්බා. 83 84 අපි ටෙස්ට් මැචස් එකයි ගෙවුවේ. ඉතින් මම හිතන්නේ අපේ හොඳම ඒ කියන්නේ පීක් එකේ ඉන්න කාලේ අපිට ටෙස්ට් මැචස් ගහන්න ලැබුණ නැති එක මම හිතන්නේ ඒක
College Panadura. We're all set to begin the second session of day 2. Moratu Maha Vidyalaya at the moment 134 for 5. They trail by 148 more runs at the moment. The two batters on the crease, Isuru Fernando and Vishva Mendes, settling the ship a bit for Moratu Maha Vidyalaya. They were reeling at 1 point, 61 for 4 and then 102 for 5. But these two, they have managed to steady the ship in a way for Moratu Maha Vidyalaya. It's the scorecard for Moratu Maha Vidyalaya. Skipper Moratu Maha scoring just 1. Mendes, who opened the batting and had to depart due to an injury, he came back after the loss of the 5th wicket. He's on 32. Fernando made 9, Kuratunga 5, Sanjan 5. It's during that period that Moratu Maha Vidyalaya lost a cluster of wickets, and then Nimshan managed to put together a little partnership with Isuru Fernando. And Isuru Fernando is on 60 at the moment of 79 deliveries. An attacking knock from the right-handed batter. Just 4 extras so far, 2 no balls and 2 byes. So some good disciplined bowling from Sumangala College. As I say, good afternoon to ThePapare. Good afternoon, Laxisi. Good afternoon, everybody. If you would notice, 2 LBWs, 3 bowled. So none of the fielders have come into play at any stage in these innings. Lahiru, the Vishva Lahiru, the left arm spinner, the pick of the bowlers so far, 3 for 32 in 16 overs. And Dilshan, 2 for 50. The right arm fast bowler. The rest of the bowlers not getting in luck when it comes to the wickets column. And when it comes to the partnerships, the best one was the 5th wicket one, the 4th run stand. It was between Isuru and Imshan. Other than that, all the partnerships around 27 for the 3rd wicket and just 23 for the 2nd one. At the moment, for the 6th wicket, the partnership is 33 between Vihanga and Isuru. Just 4 extras, which is some indication that the bowlers have been on target. That only 2 bowlers have been successful is a little bit of a worry for Vidusha Paris, because he wants to get them bowled out before 183, and that is not too far away, just about 49 runs, 50 runs with 6 wickets, with 5 wickets standing. It's an easy story to come on. These are the wickets. Vishva Lahiru bringing the first breakthrough for the team. Skipper of Moratu Maha Vidyalaya caught in front, and then today morning the brilliant dismissal from Dilshan and Vishva Lahiru. He managed to take 2 wickets in 2 overs in that morning session. Inside the first 10 overs, Moratu Maha Vidyalaya lost 3 wickets, and then Dilshan again a similar sort of delivery to what he produced to take that first wicket earlier in the day. Moratu was out yesterday. Isuru Fernando, Deneth Situmina, Sanjana Senaviratna and Kanchana Nimshan all dismissed today. Moratu Maha Vidyalaya, they won the toss yesterday morning and decided to bowl first. Sumangala College made 282, the loss of 8 wickets before they decided to declare Gayatra. Gayatra made 84, Eranga made 64, the opening batter, and Lahiru made 52 of 86 deliveries. So Vishwa Lahiru, he was a bit defensive at the beginning, but then he took on the bowlers brilliantly. Seniratna, the leg spinner, took 2 for 73. Dilanjan, the left arm spinner, took 2 for 53. And Nimshan took 1 for 19. So Moratu Maha Vidyalaya still trailing by 148 runs going into the second session of day 2. And as I had mentioned, they are just 49 runs away from making sure that they don't have to bat again. In the first session yesterday, St. Sebastian's sent into bat scored 99 runs for the loss of 2 wickets in 32 overs. Today, it has been a different story. 111 runs for the loss of 4 wickets for Moratu Maha Vidyalaya in 34 overs. That's a long 2.5 hour session, that first session on both days. Isuru Fernando's knock played a huge part for them to get over 100 runs. He made 60 of 79 deliveries. Just 79 deliveries. That strike rate 75.95. 8 forcing that 60 from Isuru Fernando. That it's a responsible innings is underlined by the fact that he has not tried to hit a 6. Good start there. Rusit. This is not Vishwa Lahiru who is bowling.
That's correct. Failed with the bat. It's bowled economically from the cut at the end. The hard grind. Jayawardena, the right arm off spin against the left-handed batter. Mendes solid on his defence. Inviting Vihanga Mendes to drive on the offside. There's a fair protection in the 30-yard circle. Defended again, Mendes. Very good support role. I don't think they will attempt quick runs because Mendes is nursing a leg injury, probably an ankle injury. Mendes had to go out of the field earlier in the day, just after hitting a six as well. Was trying to build up some momentum, Mendes, but unfortunately had to go out. But it has been a gutsy effort so far from Mendes after coming back in, supporting Fernando brilliantly. Final delivery of the 50th over coming up. First over after the lunch break. Defended again. So the first over after the lunch break. Moratu Maha Vidyalaya 134 for 5. Kiri අතර සුපිරි රස. Kiri අතර සුපිරි රස. Hey, have you heard about Z? Z. We KYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Isuru Fernando to take strike for the first time in this session against Vishva Lahiru. It's a very good competition. We saw some good battle. We saw a good battle between these two players, the right-handed batter and the left-arm spinner. And a lot of cricket is happening today, along with this 72nd Battle of the Goals encounter. Sri Lanka taking on Bangladesh in that second test. Sri Lanka 125 for 1 at the moment. Nishan Madushka, the brother of Isuru Fernando, also scored a 50 at Chattogram. Got run out for 57, unfortunately. See, if you say Nishan Madushka, you must say Isuru Nidarshana. So I'll call him Nishan Fernando then. Isuru Fernando and Nishan Fernando. The two brothers, one representing Sri Lanka, the other one representing Moratu Maha Vidyalaya here. Wasn't he run out? Aye. Got run out unfortunately after scoring a 50. Nishan Madushka. Responsibility on Kusal Mendes to come with a good total, good score. And the National Super League is happening as well, the 4-day tournament. Yes, I was interested about that. Very interested. What's happened with Colombo? Colombo, they are in a very good position, to be honest. Kandy, they are following on at the moment. Really? They got dismissed for 199 in reply to the 500 put together by Colombo. And at the moment, in their second innings, Kandy 42 for 1. Still trailing by 259 runs. The other match, Dambulla is involved with goal. The second match of the week, Dambulla versus Gaul making 425 in their first innings. And Dambulla at the moment 230 for 7. You mean they were something like 5 down for something? And then Vanuja Sahan and Ahan Wickramasinghe were involved in a partnership. How much have they got? He was on the other one, is it? Yeah, Vanuja Sahan was playing in the other one. Yeah, going back to that game, Haritha, Colombo, they were 103 for 5 yes, at one point. Yes. Dasun Shanaka scoring a century and Mr. Latharaga scoring a century as well, batting at number 8.
Yeah, that was a massive partnership, 170 something with Tarindu Ratnayaka for the 9th wicket. Yeah, Tarindu Ratnayaka also chipping in with an 80 plus. Yeah. There's one player who has caught my eye with all-round performances. Yeah, what's the story with the Dambulla goal match? Yeah, the story from their side of the goal, they were dismissed to 425, and Dambulla at the moment 230 for 7 for goal. Vishal Brandika, the wicket keeper, scoring 171 unbeaten. They also recovered from a 5 down for 100 somethings total. They were 4 for 93 at one point. Okay. And then it was Vishal Brandika and Pasindu Suryabandara who managed to take them to a good position. Pasindu Suryabandara unfortunately missing out on a century, scoring 83. And Nimesh Vimukti scored a 50 as well. Yeah. The left arm spinner. There was a 100 plus partnership, wasn't it? Yeah. They had... so who has scored for Dambulla? For Dambulla, Lasit Kruzpulle as the opening batter made 51, and Sonal Dilnusha with 66. He was not out overnight. Samidu Vijay Singh with 59 as well. So 3 half centurions, but none of them going on to make a big one. That's a problem for Dambulla. That's why they're 7 down for 230. But major interest is the Tri-Nation Under 19 Women's in Suryavava. Yeah, the Under 19 Tri-Series happening between Sri Lanka, Australia and England. Sri Lanka, of course, getting that win over Australia in that opening game. Historic win. Not too bad against England. They made 128 for something, 7 or something. Yeah, Sri Lanka 19 making 128. And how much is England? At the moment, England we'll get you there. They were 3 down anyway. To something like 80 little while ago. Okay. Very reassuring defense on the part of Vihanga Mendes. Is making a tremendous impact with his mere presence there. So end of another over. Moratu Maha Vidyalaya 135 for 5. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Five account from Commercial Bank for the youth who think beyond limits. This ground is managed by the Moratuwa Municipal Council. The ground managers Isuru Fernando and Duminda Gunasekara. Duminda Gunasekara additional role as chief curator. Assisted by Sampath Piris and Samantha Pirata. They've done a good job with their staff of around 11 for this game. I don't know whether they've asked them to be extra careful. I think the batters have been out in the middle for long enough. So Haritha, the update from the Sri Lanka women's under 19 versus England women's under 19 game. They need 27. England need 27 in 3 overs. They have lost their way a bit. Meanwhile, Isuru Fernando
takes on the experienced spinner from Sri Sumangala College. Brilliant strike. That's his first clearance of the boundary. His partner Vihanga Mendis did so earlier. Take a look at this. Just about to say, why are they being very cautious? He opens up. Very good shot selection. Safe aerial route. Going back to that game, Haritha. A very close game. England needing 26 of 17. That's possible. How many wickets in hand? 5 wickets in hand. They have lost 2-3 wickets in quick succession. No, they were 81 for 3, so if they've got on to something like 101 for 5, is it? 102 for 5? These girls, they've done well. They've had 2 good scores. They're fighting against their experienced opponents. Their structures are a lot stronger than Sri Lanka. End of the over for Vishva Lahiru. 143 for 5. Hey, have you heard about Z? ZZ. VKYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Around 43 for 5, Moratu Maha Vidyalaya, 139 runs behind. Isuru Fernando on 69. What's the story with Tyronne and Mahanama? Yeah, Mahanama College. They're 193 for 6 at the moment, Haritha. So just 4 wickets remaining in their first innings. If Tyronne College can get the 4 wickets quickly. See, if they make 225 runs, they'll be confident enough to hold on for the rest of the evening. Both of them are into the last 4 of the 2-day knockout in the Tier A, aren't they? I think Tyronne College got eliminated. Was it? Yeah. I think after winning the first innings, they lost yes, the yes. game, I think, yeah. And yeah, as you said, Mahanama College in the final 4 of Tier A, Division 1 Tier A, 2-day tournament. It's in Tier A, Haritha, it's Richmond College, St. Sebastian's College, Trinity College and Mahanama College who are in the final 4. Two good matches. And Tier B, it's Thurston against Lumini, Sipatan against St. Peter's. Quiet proceedings at the moment. It's a warm, sunny afternoon at Moratuwa. As I mentioned, very quiet at the moment, the 2 batters, except for that 6 by Isuru Fernando, which was against the round of play, to be honest. A very quiet session so far. Final delivery of this over. Well defended again. Send of another. Moratu Maha Vidyalaya 144 for 5. Naritha, we have another game to talk about. Let's see what that game is after we go into a short break. එක කාලෙක ටීවී බලන මිනිසුන්ට හරි කරදර වුණා. ලොකු ටීවී ස්ටෑන්ඩ් වලට පොඩි ටීවී ආවා. ටීවී අහක බලා ගත්තා. මිනිස්සු ටීවී ගැන අදහස අතහැරියා. ඉතින් මේ දැන් අරන් දෙන්නද? LED Full HD UHD Smart 32 ඉඳන් 55 මේ 65 වෙනකන් අඟල්. මේ දැන් ගන්න නම් යමු මාත් එක්ක සිංග. ඕනෑම මාදිලයක ඕනෑම ටීවී එකක් ටික ගෙවන්න මේ දැන් අරගන්න. දිවෙන පුරා සිංග ශාඛාව වෙත එන්න.
So Harida, I told you that there's another special game which ended few moments ago. Dialog taking on MA's Active in the Division F quarterfinals of the Mercantile. Is it a good or bad news for Dialog? It's a very good news. Dialog led by our very own Damit Veerasinghe, registering a 7-wicket win against MA's Active. It was a brilliant bowling effort, Harida. MA's Active could only score 95 in their 20 overs. And Dialog chasing it down in just 19 overs. And deservingly, Damit Veerasinghe was the one to hit the winning runs with a boundary. How many runs did he score? Damit? Yeah. Damit, he was unbeaten on 9. Did he bowl and get wickets or what? I think he has taken a wicket. None for 13. Just 3 overs he has bowled. We also have Moratu Veerasinghe from Papare. Moratu 1 for 19 in his 5 overs. Good. Congratulations. They're slowly progressing through. Unbeaten in the tournament so far. Good luck to them. I wonder whether he's partying or whether he will come this way in the evening. And to be honest, they're close by because the game took place at the irrigation grounds. This is class batting. Mr. Veerasinghe is here. Congratulations, huh? Bring the cake. Skipper, bring the cake for tea. So once again, congratulations to the Dialog boys and also to our very own Damit and Moratu for qualifying for the semi-finals. I think most probably the semi-final will be against Melbourne, a very strong team. So it's going to be interesting. You're well informed. Very good. Down leg side. 141 for 1 against Bangladesh in that second test. Sri Lanka. Very good progress. End of 55 overs. Moratu Maha Vidyalaya in reply. 145 for 5. So just 11 runs added after the lunch break. Just 38 more runs needed, Harida, to make sure that they don't bat again. Moratu Maha Vidyalaya. I think that's well under control now. Yeah, I think I predicted 225. That's quite a distance away. So that they'll earn an honorable draw and there'll be some fireworks from the Sri Sumangala batters in their second essay. And either more updates from the Sri Lanka 19 women's versus England 19 game. To be honest, it's a mixed update, to be honest. Mixed emotions out there. The game is going down the wire. They need 20 from 13. Oh, that's not bad. 5 wickets still in hand? 4 wickets. They have lost a wicket. Okay. They'll lose another one very soon. Bit cheeky, but he'll get away with it. Isuru Fernando. He's hit a 6, he's hit a switch hit in quick succession. Isuru Fernando taking the attack to the Moratu Maha through Sumangala spinners here. A reverse sweep once again against the round of play, to be honest. Just like that 6, he hit over mid wicket. Very professional approach. Beautifully done. 150 up on the board for the loss of 5 wickets.
Mendes, a great foil for Fernando, Isuru Fernando that is. Vihanga Mendes is battling a leg injury. Is virtually unable to make quick runs, run fast between wickets too. He's holding his end up. Credit to him. Vihanga Mendes on 32. So no runs for him in this session so far either. 16 runs they have scored, all have come from the bat of Isuru Fernando. He was on 60 when he started the session, now he's on 76. End of the over, 150 for 5, Moratu Maha Vidyalaya. Live score update from the Sri Lanka vs Bangladesh test encounter. Sri Lanka 136 for 1 after 40.2 overs. Kusal Mendes on 27 and Dimuth Karunaratne, the former skipper, on 52. Another good partnership building up for Sri Lanka, Harida. Yes, both openers making half centuries. That's a good omen. It should be a good wicket to bat on. As I said earlier, minimum of 400 runs, they would put Bangladesh under pressure. Left arm spinner Vishva Lahiru to continue. Having got to 70, Isuru Fernando will now focus on batting in that fashion, error free. It's his commitment, a responsible innings. I got the feeling that Moratu Maha Vidyalaya lower order batters are capable of maybe 15-20 runs, most of them. And Haritha, for him back to the DS versus Mahanam encounter, we all know that a double century by Gaviru Senhas, and I think we have had 4 double centurions so far in the big match history, and I think you have played with 2 of them later in their career, Tushara Kodikara and Senaka Disanaga. Yes, long time ago. Senaka was with Kandy Cricket Club, Tushara Kodikara with Old Antonians Watala. Brilliant cricketers. While Disa was essentially for batting, Kodikara could bowl too. And I think Tushara Kodikara is now in Malaysia. Yeah. He's a coach there. For a long time. Finds the outside edge of Vihanga Mendes. And away from that field red slip. Duranga Silva was there, but it wasn't a catch. So this partnership has sort of deflated the spirits of Sumangala. They're waiting to pick up a wicket. So the end of another over, and Haritha, we have the final over coming up in that under-19 game. England, they need 12 more in the last over. We'll have more updates in the next over. Time for another commercial break. It is my vision that wakes me up, not my alarm. I make mistakes, but I will never be defeated. My biggest competitor is myself. Vibe account from Commercial Bank for the youth who think beyond limits. Javadana replaced earlier on.
Loud appeal by this is Sumangala College boys, but that delivery from Kumar Singh stayed low, pitched outside leg stump. Something for the batters to keep an eye on. This is an interesting field. 5 on the onside. And he will simply fire it on middle and leg, I would believe. Kumarasiri. It's a change of angle for the batter too. Swept away by Isuru Fernando, and there is protection. So this 50 partnership for the 6th wicket, given Moratu Maha Vidyalaya a lot of satisfaction and confidence. And Harida, England on 19 just lost their 7th wicket. They need 9 more runs in just 2 deliveries. Sri Lanka on 19 on the brink of another very good win. Congratulations to them. Most of these girls are from the outstations. They can be happy. Sri Lanka cricket can be happy. Sri Lanka school cricket can be very happy. It's not an easy achievement, isn't it? Beating Australia and England back to back. So end of the 58th over, Moratu Maha Vidyalaya 154 for 5, and it's time for a change in the com box. Gold Wild. Unleash the wild in you. Heels crest Naimir's sausages, the bite that bites back. Chili chili rasa tomato mix එක හිත කස්සනවා chilliට රසයෙන් කොල්ල කෙල්ල ටික spice up වෙනවා හඳුන්වා දෙන අලුත්ම මාකි සෙවරි රසය ශිලීටෝ බිස්කට්ස්. මොරටු මහා විද්‍යාලය කණ්ඩායම ලකුණු 154යි කඩලු 5ක් දැවි පන්දු අර 58ක් මෙම ඉනිම තුල ක්‍රියාත්මක කර තිබෙන මොරටු මහා විද්‍යාලයේ ප්‍රථම ඉනිම දැන් නැවතත් විශ්ව ලහිරු සූදානම් පන්දුවෙන් සදා ප්‍රථම පන්දු ලකුණක් කරා පැති මාරු කර ගන්නවා විශ්ව ලහිරු අද දවසේදී පනදුර ශ්‍රී සුමංගල විද්‍යාලය වෙනුවෙන් සාර්ථකව පන්දු යවන්න කඩලු 3ක් දවා ගන්නවා විශ්ව ලහිරු ලකුණු 43ක් පමණයි ලබා දෙන්නේ ඔහු පන්දු වාර 21 පන්දුවක් ක්‍රියාත්මක කර තිබෙනවා මේ ඔහුගේ 21 වන පන්දු වාරයයි ක්‍රියාත්මක වන්නේ ඒ වගේම මෙන්න දෙවන පන්දු තරමක් ගුණේ මුසු කරමින් ඒ පන්දුවේ ඉදිරිපාදයේ ආරක්ෂිත පහරක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. ඒ වගේම පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලය වෙනුවෙන් ඉසුරු ප්‍රනාන්දු පන්දු 102ක් තුල ලකුණු 80ක් ලබාගෙන පිටියේ ස්ථාවරත්වයක් ගොඩනගා සිටිනවා. ඔහුට අනගි සහයක් ලබා දෙනවා විහඟ මෙන්ඩිස්. පන්දු 150කට මුහුණ දී ලකුණු 33ක් ලබා සිටිනවා. තමත් සංයමයෙන් යුතුව පන්දුවට පහර දෙන ආකාරයක් මේ පිටිකරුවන් යුගලය අද දවසේදී එවර තරමක් පිටින්නට පිටින් පතිත වූ පන්දු ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. එවරත් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. මලිද විහඟ මෙන්ඩිස් පන්දු 151ක් වැය කරනවා තමන්ගේ ලකුණු 33 ලබා ගන්න. තරමක් මන්දගාමී ඉනිමක්. අනික් අන්තේ කතන්දරේ ඊට වඩා සෑහෙන වෙනස්. විශේෂයෙන්ම ඉසුරු ප්‍රනාන්දුගේ ඉනිමට තමයි දැන් මොරටු මහා විද්‍යාලයේ ඉනිම ගොඩනැගී තිබෙන්නේ. ලකුණු 80ක් ලබාගෙන ඒ සමගින් 59 වන පන්දු ආරයට මාව දකිනවා මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 155යි කඩලු 5ක් දෙවි.
නිකම් බොරුවට රිස්ක් එකක් ගන්නේ ඇයි? NDB නියොස් තියෙද්දි රිස්ක් එකක් නැතුව කික් එකේ ෆන් ට්‍රාන්ස්ෆර්ස් කරන්න වගේම චිල් එකේ බිල්ස් පේ කරන්න. මොරටු විද්‍යාලයේ උපනායක ඉසුරු ෆර්නාන්ඩෝ ඊ දවසේදී තම හොඳින් පන්දු යවුවා. දවසේදී ඉතිකරණේ තමත් කැපේ වෙන්න දක්ෂතාව මෙන්න ස්වීප් පහර එක් ලකුණක් කරා ප්‍රතිමාරු කර ගන්නවා පිටිකරුවන් යුගලේ. වරිදා දවසේදී මෙම 72 වන මහා ක්‍රිකට් තරගය වගේම තරග රාශියක් පැවැත්වෙනවා. 19න් 15 කාන්තා තරග පැවැත්වෙනවා සූර්ය ක්‍රීඩාංගණයේදී. එහි මම හිතන්නේ ජයග්‍රහණය ලබා ගැනීමට ශ්‍රී ලංකා කණ්ඩායම සමත් වෙනවා. ස්වීප් පහර සාර්ථකයි. එක් ලකුණක් කරා ප්‍රතිමාරු කර ගන්නවා. ඒ වගේම කොළඹ SSC ක්‍රීඩා පිටියේදී කොළඹ DS විද්‍යාලය සහ මහානාම විද්‍යාලය අතර මහා ක්‍රිකට් තරගයේදී ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම ශ්‍රී ලංකා ජාතික ටෙස්ට් කණ්ඩායම බංග්ලාදේශයේදී ඔවුන්ගේ දෙවන ටෙස්ට් තරගයට මුහුණ දෙනවා. ක්‍රිකට් රසිකයන්ට හොඳ දවසක් මලින්. වර්ප්‍රබර එල්ලීමක්. මෙසකවම පායිනෙන් එපිටයි පන්දුව පතිත වුණේ. ඒ නිසාවෙන් තමයි වෙනසුරු තීරණය නිෂ්ප්‍රභ ඉල්ලීම නිෂ්ප්‍රභ කළේ අවස්ථාවේදී. ඕවර් විකට් ආකාරයට පන්දු යොමු කළේ. පායිනෙන් සෑහෙන ඈතින් තමයි පන්දුව පත් වුණේ. කඩුල මොවා කිරීමකට හසු කර ගැනීමට නම් ප්‍රථමයෙන්ම කඩුල කෙලින් පන්දුව පතිත විය යුතුයි. එවර ස්වීප් පහර මොකද බෑක්වර්ඩ් ස්ක්වයර් එකේ පන්දු රකින්න එක යරදී සීමාව තුල රඳවා තිබෙන ඒ අවසරයෙන් ලකුණකට අවස්ථාවක් නැහැ. ශ්‍රී ලංකා වයසවරු 19න් 15 කාන්තා කණ්ඩායම එංගලන්ත කාන්තා කණ්ඩායමට එරෙහිව ලකුණු 6ක තියුණු ජයග්‍රහණයක් වාර්තා කර ගැනීමට සමත් වුණා. ඒ අනුව ඔස්ට්‍රේලියානු කාන්තා කණ්ඩායම පළමු තරගයේදී පරාජයටපත් කළා. දැන් තරග දෙකම ජයග්‍රහණය කරමින් ප්‍රසාද ලකුණු සටහනේ ඉහළින්ම සිටිනවා. මම හිතන්නේ කාන්තා පාසල් ක්‍රිකට් ක්‍රීඩිකාව තමත් හොඳින් දස්කම් දක්වන මේ ඉතාමත් හොඳ සලකුණක් අනාගතයේදී ශ්‍රී ලංකා කාන්තා ක්‍රිකට් අනාගතයට. පාදයක් පසුපසට ගෙන පාරක් කෙල්ල කරනවා. ලකුණු 4යි මේ අවස්ථාවේදී තමත් හොඳින් පන්දුව තෝරා බේරා ගත්ත ඉසුරු ෆර්නැන්ඩෝ. එතරම් හොඳ පන්දුවක් නොවේ. සෑහෙන කොට පන්දුවක් ලැබුණේ. සෑහෙන තරම් ඉඩකඩ තිබුණා පන්දු පහර එල්ල කිරීමට. පහසුවෙන්ම පසුපස පාදයේ ක්‍රීඩා කරමින් ලකුණු 4 වාර්තා කරගන්නේ. ඒත් සමගින් 60 වන පන්දු ආරෙන්නේ මාව දකිනවා. මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 161යි කඩලු 5ක් දෙවි. Introducing Sri Lanka's biggest Google TV collection from Sangala. Endless entertainment is now at your fingertips with many more options to explore. Millions of shows, movies and games, plus all your favorite streaming apps in one place. Choose from global brands and experience tomorrow's entertainment today with Google TV from Sangala. Gold hair and body wash shaker. Heels Crest 9 sausages. The bite that bites back. Chili chili rasa tomato mix එක හිත කස්සනවා. chilliට රසයෙන් කොල්ල කෙල්ල ටික spice up වෙනවා. හඳුන්වා දෙන අලුත්ම මාකි සේවරි රසය ෂෙලීටෝ බිස්කට්ස්. මොරටු මහා විද්‍යාලය කඩු 5ක් දැවි ලකුණු 161යි පන්දු වාර 60ක් අවසානයේදී. අද දවසේදී මොරටු විද්‍යාලය ඉනිම ඊයේ දවසේ ආරම්භ කර ඇත්තම අත වශයෙන්ම ප්‍රථම කඩුල ලෙස නායක මහිත් අප්පුහාමි දැවී ගියා. ඊයේ දවසේදී ප්‍රථම කඩුල ලෙස 1 ලකුණක් පමණයි ලබා ගන්න. ඉන්නතුරුව ලකුණු 9කට එස් ප්‍රනාන්දු, ඊට පස්සේ කුලතුංග ලකුණු 5කට, සංජන ලකුණු 5කට සාර්ථක වීමට ලබා දුන්නේ නැහැ සුමංගල විද්‍යාලයේ පන්දු යවන්න. කෙසේ වෙතත් පිටියේ මේ වන විට සිටින පිටිකරුවන් යුගලය තමයි ලකුණු 20ට එහයින් ලකුණු රැස් කරගනිමින් පිටියේ ස්ථාවර වෙලා තියෙන්නේ. ඔවුන්
පන්දුවාර 60ක් අද දවසේදී මුණ දී තිබෙනවා. ඒ වගේම සුමංගල විද්‍යාලයේ පන්දු යැවීම ගත්තොත් විශ්ව ලහිරු තමයි ඔවුන්ගේ හොඳම පන්දු යවන්න. ඔහු එයට සාධාරණයක් ඉෂ්ට කරනවා. පන්දුවාර 21ක් තුල ලකුණු 43ක් පමණක් ලබා දෙමින් කඩලු 3ක් දඩයම් කිරීමට සමත් වෙනවා මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායමේ. ඔහු නිලකුණු පන්දුවාර 6ක්ද එම පන්දුවාර 21කට අන්තර්ගතයි. ඒ වගේම දිල්ෂාන් ලකුණු 50ක් ලබා දෙනවා ඔහුගේ පන්දුවාර 14 තුර. කෙසේ වෙතත් ඔහු කඩලු 2ක් ලබා ගන්නවා. අනෙකුත් පන්දු යවන්න කිසිවෙකුට කඩලුවක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. අමතර ලකුණු 4ක් ඔවුන් විසින් ප්‍රතිවාදී කණ්ඩායමට ලබා දී තිබෙනවා. ලකුණු 161යි කඩලු 5යි මේ වන විට මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම. ඔවුන්ගේ කඩලු බිඳ වැටුනේ ප්‍රථම කඩුල්ල ලකුණු 1ේදී. කෙසේ වෙතත් පීඩනයෙන් මිදෙමින් මේ පිතිකරුවන් දෙදෙනා දැන් විශ්වාසනීය භාවයකින් යුතුව ක්‍රීඩා කරන ආකාරයක් අපිට පේනවා. මම ඊයේ දිනේ වැඩි ගෞරව හිමි කරගත් සුමංගල විද්‍යාලයේ පිතිකරුවන් ඒ වගේම පන්දු යවන්න. කෙසේ වෙතත් අද දවසේදී මුල් භාගයේදී දිවාහාරයට ප්‍රථම උදෑසන කාලයේදී ඉක්මනින් කඩලු කිහිපයක් දැවී ගියා මොරටු විද්‍යාලයේ කණ්ඩායමේ. කෙසේ වෙතත් මේ පිතිකරුවන් දෙදෙනා තමත් ශක්තිමත් ලෙස දැන් මොරටු මහා විද්‍යාලයේ ඉනිම තමත් හොඳ තැනකට රැගෙන තිබෙනවා. ඉතාම ධෛර්යවන්ත ඉනිමක් ක්‍රීඩා කරනවා මෙන්ඩිස් මාය දකින්නේ තරගයේ සම්පූර්ණයෙන්ම ඔහු කන පිට පෙරළු පිතිකරුවා ලෙසින්. ඇඟනි උඩ අද සහ මේ මහා ක්‍රිකට් තරග එතරම් සිසිල් කාලගුණයක නෙමෙයි අපි පවත්වන්නේ. සිසිලස ගෙන දෙනවා ඇංකර් නිව්ඩේල් සමගින්. මම හිතන්නේ මේ මහා තරගාවලි පුරාවටම පිට සමගින් සිටිය ThePapare සමගින් මෙන්ඩිස් පන්දු 154කදී ලකුණු 34 වාර්තා කොට තිබෙන්නේ අතිශය වාගකීම් සහිත ප්‍රතිකරණයක්. විශ්ව ලහිරුගේ ඉවර පන්දු දග කැවීම සමග පිටතාග්‍රේ පන්දු වදින්නේ තර්ඩ් මැන් කලාපයේ දෙසටයි යන්නේ ලකුණු 2ක්. ලකුණු 1කින් සෑහීමකට පත් වෙනවා. රැක ගැනීමට ඉතා අපහසු උඩ පන්දුවක්. කෙසේ වෙතත් මෙවැනි අපි කියනවා half chances ලබාගත යුතුයි තරගයක තීරණය වෙනස් කිරීමට නම්. මෙන්න හිපුන් රූපනේ පිටතාග්‍රේ වදින්නේ මං හිතන්නේ තරමක් ඉක්මන් වුණා නම් නියත වශයෙන්ම උඩ පන්දුවක් ලෙස එය පරිවර්තනය කර ගැනීමට තිබුණා. දුරංක සිල්වා සිටින්නේ පළමු ක්‍රීඩකයා ලෙසින්. සිලි පොයින්ට් කලාපයේ නේක් ශීද්ද මල්ගොඩ. ඔගේ මත් දවසේදී SSC ක්‍රීඩාංගණයේදී කොළඹ DS නායක සහ කොළඹ මහානාම විද්‍යාලයේ අතර රන් මහා සටන 18 වෙනි පැවැත්වෙනවා. මේ වෙන විට මහානාම විද්‍යාලයේ ලකුණු 206යි කඩලු 6කට ඔවුන්ගේ ප්‍රථම ඉනිම තමයි ක්‍රියාත්මක වන්නේ. අද දෙවෙනි දිනේදී කොළඹ SSC ක්‍රීඩාංගණයේ ThePapare හරහා එයත් ඔබට නැරඹිය හැකියි. පසුපාදේ පහර පහසුවෙන් ප්‍රතිමාරු කරගන්නවා. ඉල්ලීමක් කරනවා. කෙලින්ම කඩුලට පන්දුව යොමු කරන්න. කෙසේ වෙතත් ලකුණ ලබා ගත්තා. මෙන්ඩිස්ගේ ආබාධය නිසා වෙන්නේ තරම් වේගයෙන් ඔහු කඩුව අතර දිවයන්නේ නැහැ. තරමක් ආසන්න අවස්ථාවක් බවට පත් වුණා පන්දුව කෙලින්ම කඩුලේ වැදීමත් සමගම. ඉතාම ආසන්න අවස්ථාවක් දුවදී දවා ගන්නට. ලකුණු 163ක් ලකුණු 62ක සමතුලිතතාවයක් 6 වන කඩුල්ල වෙනුවෙන් ඉසුරු සමගින් මෙන්ඩිස් ප්‍රහාරාත්මක ඉනිමක් ක්‍රීඩා කරන්නේ. පන්දු 109කදී ලකුණු 86ක් ඉනිමේ ප්‍රහාරය දියත් කළේ ඔහු. ඉසුරු ෆර්නන්දු ලකුණු 86ක්. ඒ වගේම විහක මෙන්ඩිස් පන්දු 155ක් වැය කරනවා ඔහුගේ ලකුණු 35 ලබා ගැනීම සඳහා. මේ දෙදෙනා අතර සමතතාවයේ ලකුණු 61ක් පන්දු 162කදී සෑහෙන ධෛර්යවත් ඉනිමක් ක්‍රීඩා කරන්නේ මපෙර පැවසු පරිදි මෙන්ඩිස් ඔහුගේ ආබාධය තිබුණ ඔහු කඩලු 5ක් දැවී ගියාන් අනතුරු ක්‍රීඩා පිටේ පිවිසී තරම ආබාධය සුව නොවීමෙන් අනතුරු ඒ නිසා වෙන්න ඔහුට තිබුණ සෑහෙන කාර්යයක් ඉටු කරන්නට බොහෝ දුරට එම කාර්යය ඉටු කර තිබෙන්නේ දැන් මෙන්ඩිස් අනිත් අන්තිමට සහාය ලබා දෙමින් ඉසුරු ප්‍රනාන්දුට මම හිතන්නේ අද ඔහුගේ ක්‍රිකට් දිවියේ අමතක නොවන දවසක්. මොකද ඔහුගේ සහෝදරයා අද ශ්‍රී ලංකා ජාතික ටෙස්ට් කණ්ඩායම නියෝජනය කරමින් අර්ධ ශතකයක් ලබා ගන්නවා. එම වෙලාවෙම 72 වන රන් මහා සටනේදී ඉසුරු ප්‍රනාන්දු තමන්නවා ලකුණු 87ක් මේ වන විට ඔහුගේ අර්ධ ශතකය ලබා ගන්න මේ සහෝදරයන් දෙදෙනාටම අද
නිෂාන් මදුෂ්කත් කණ්ඩායමේ නායකත්වය දරුවා මේ මහා තරගයකදී මොරටු මහ විද්‍යාලය වෙනුවෙන් අතර වාරයේ 61 වන්නේ නිවාව 165යි කඩලු 5යි. Hey, have you heard about Z? Z. WeKYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. පන්දුවාර 61ක් නිමවද්දී මොරටු මහ විද්‍යාලය ලකුණු 165යි කඩලු 5ක් දැවි ඉසුරු ෆර්නෑන්ඩෝ අද දවසේදී ශතකයේ පෙනෙන මානයේ සිටින පිතිකරු බලමු අද ඔහු අපේක පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ ඉනිමේදී අර්ධ ශතක ත්‍රිත්වයක් වාර්තා වෙනවා. ඔහුට හැකියාවක් තිබෙනවා නම් අද මොරටු මහ විද්‍යාලයේ ඉනිමේ ශතකලාභියා බවට පත්වන්නට මම හිතන්නේ අද දවස ඔහුට වගේම මේ මොරටු මහ විද්‍යාලයේ සියලුම දෙනාට අමතක නොවන දවසක් කර දෙන්නට පුළුවන්. ඒ වගේම අද දවසේදී බංග්ලාදේශය සමගින් ශ්‍රී ලංකා ජාතික ටෙස්ට් කණ්ඩායම සහභාගී වෙනවා ඔවුන්ගේ දෙවන ටෙස්ට් තරගයට. මේ වන විට ලකුණු 161යි එක් කඩුල්ලක් දැවි. පන්දුර පහර දෙන්නේ කුසල් මෙන්ඩිස් සමගින් දිමුත් කරුණාරත්න නොදෙවි ලකුණු 70ක්. ඒ වගේම කුසල් මෙන්ඩිස් ලකුණු 34ක්. යතර වාරදී රසික දිල්ෂාන් කැදවා තිබෙනවා පන්දුයම කටුපැද්දාන්තයේ සිට පන්දු යවන්නට. ඉසුරුට ලැබිය යුතු ශතකයක් ලෙසින් මා දකින්නේ පැහැදිලිවම ඉතාම අග්‍රගණ්‍ය ඉනිමක් කණ්ඩායම වෙනුවෙන් වැටී සිමුණු තත්ත්වය ලකුණු 101ට කඩලු 5ක් පිට දෙවනවර පන්දුර පහර මේ අවදානම සැහෙන තිබුණ ඔහු පන්දුර පහර දෙන අවස්ථාවේදී රස්ක දිල්ෂාන් ලකුණු 51කට කඩලු 2ක් පන්දුර 14ක් ක්‍රියාත්මක කොට තිබෙනවා. මේ 15 වන පන්දු වාරයේ ඉතාම හොඳින් නොහොත් පන්දු යවුවා. තරණතීරුවේ ස්වභාවය ඉතා හොඳින් හඳුනා ගනිමින් ඉතා හොඳින් පන්දුව පතිත කරා නියමිත ස්ථානයන් වලට හොඳ පන්දු යැවීමක් රසිකකින් මේ දක්වා කඩලු 2ක් ලබාගෙන තිබෙනවා. විශේෂයෙන්ම අද දිනේ ආරම්භ කරමින් පන්දු යැවුවේ රසික දිල්ෂාන්. ඔහු ප්‍රථම පන්දු වාරයේදීම කඩුල්ලක් ලබා ගත්තා. මෙනවර කෙටි පන්දුව එක් ලකුණක් කරා පැතිමාරු කරගන්නවා. විශේෂයෙන්ම දිල්ෂාන් ඉකින් දිගටම මේ මොරටු විද්‍යාලයේ ක්‍රීඩකයන්ට අද උදෑසන තර්ජනයක් එල්ල කර පන්දු යවන්න. තමත් හොඳින් කඩුල්ල කෙලින් පන්දු යවුවා. ඒ වගේම හොඳ කෙටි පන්දු කිහිපයක් යවුවා. හොඳ පන්දු සම්මිශ්‍රණයකින් මොරටු මහ විද්‍යාලයේ පිතිකරුවන්ට තර්ජනයක් එල්ල කරා. මම හිතන්නේ එය තමයි සිදු වී යුත්තේ. ඒට දිල්ෂාන් දිවෙන ක්‍රීඩා පිටියේ බොහෝ ක්‍රීඩකයන් 4 සීමාව ආසන්නය දක්වා යොමු කොට තිබෙන්නේ නායකයා. ඒ නිසාවෙන් පැහැදිලිවම ලකුණු 1-2 බැගින් ලබා ගැනීමේ අවස්ථා ඉඩකඩ ඕනතරම් තිබෙනවා. එය හොඳින් ඉසුරු සිදු කරන ආකාරය දක්වා ලැබෙනවා. ලකුණු 90 සීමාවේ දැන් ඔහු සිටින්නේ. මා දකිනවා මීට වඩා ආක්‍රමණකාරී පන්දුරක් රැකීමේ ස්ථානගත කිරීමක් සිදු වී යුතුවන්. පාදයේ පැත්තෙන් සැහෙන ඉඩකඩක් තිබෙනවා. ඔහු පාදයේ වෙත පන්දු යැවීමේදී පහසුවෙන් ලකුණු ලබා ගැනීමේ හැකියාව තිබෙනවා ඉසුරුට. පැහැදිලිම දවසේදී තරගය වැඩි ඉඩකඩක් පවතින ජය පරාජයෙන් තොරව අවසන් වීමටයි. කෙසේ වෙතත් ඔවුන්ගේ පෞද්ගලික ලකුණු එවර්තාමත් හොඳ කෙටි පන්දුව තෝරාගත්තා. ලකුණු 4යි ඉසුරු ප්‍රනාන්දුගේ පිත්තෙන්. මේ අවස්ථාවේදී තාමත් මැනවින් කෙටි පන්දුව හඳුනාගෙන ස්ථානගත කරා. ඔහු දැන සිටියා ක්‍රීඩකයෙක් රඳවා සිටින වග. හොඳ උත්සාහයක් විශ්ව ලහිරුගෙන් මා දුටුවේ. ඩීප් තර්ඩ්මන් කලාපයේ සිට සැහෙන දුරක් දිව ඇවිත් උඩ පන්දු රැක ගන්නට ගත් මහන්සිය. ඒ වෑයම සැහෙන අගය කළ යුතුයි. ඒ තමයි කළ යුතු වන්නේ. ලකුණු 4ක් ගියාට තරම් ප්‍රශ්නයක් නොවේ. උඩ පන්දු රැක ගන්නට ගත් උත්සාහය තමයි වඩා වැදගත් වන්නේ. ඒ අනුව දැන් ලකුණු 94ක් ලකුණු 6ක් මෙපිටින් ශතකය මාන විශ්වාස කරන ලැබිය යුතු ශතකයක් ඉසුරුට. මොරටු මහ ඉනිමේ 1-6 විතරයි අන්තර්ගත වෙ තිබෙන 4-16ක් අන්තර්ගතයි ඔවුන්ගේ ඉනිමට. මෙන්න එවර එක් ලකුණක් කරා වේගෙන් පැතිමාරු කරගන්නවා. මෙන්න දුර්වල පන්දු රැකීමක් ඒ අවසරයෙන් ලකුණු 99 දක්වා හිර නැංගෙනවා ඉසුරුගේ ලකුණු සංඛ්‍යාව එම ලකුණු 5ත් සමගින්
පන්දුව නැවත බාර කිරීම රැක ගන්නට ක්‍රීඩකයෙක් රැඳී සිටියේ නැහැ. පන්දු රකින්නේ කී නිසා වෙත් පන්දුව 40 සීමාව වෙත ගියා. ශතකීට දැන් ලකුණක් මෙපිටින්. දැන් සෑම දිනකම net තිබෙන්නේ ඉසුරු ප්‍රනාන්දු වෙත. පන්දු 114කදී ලකුණු 96ක් හතරේ පාරවල් 10ක් එල්ල කොට තිබෙනවා. ලකුණු 99ක් වී යුතුයි. අවසන් ලකුණු 4-5 සමගින්. දැන් ලකුණු 99ක් බලමු. දැන් නමුත් මෙන්ඩිස් පහර දෙන්නේ. මම හිතන්නේ අනිවාර්යයෙන්ම පාසල් ක්‍රිකට් ක්‍රීඩකයෙකුගේ සිහිනයක් තමයි මහතරගයේදී ශතකයක් වාර්තා කිරීම. එවරත් වේගයේ අඩාල කරමින් යූ කෙටි පන්දු හරියාකාරව පිටේ දැවටෙන්නේ නැහැ. ඒත් සමගින් තුවාරය නිමා වන්නේ මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 178යි කඩලු 5ක් දැවි. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Five account from Commercial Bank for the youth who think beyond limits. මොරටු මහා විද්‍යාලය දිරිගන්නන් මම හිතන්නේ 4 සීමාව අසල රැඳී සිටිනවා. වුන් අපේක්ෂා කරන්නේ ඉසුරු ප්‍රනාන්දු මේ එක් ලකුණ ලබාගෙන ඒ ශතකය සම්පූර්ණ කරයි යන අදිටනින් සිටින්නේ. අපි බලමු. ඔව් ලසිතය තමයි අපි දකින්නේ. විශ්ව ලහිරු පන්දු අතතිව සිටනවා. තරමක් පන්දු රකින්නන් තරමක් ඉදිරියට කැදවා තිබෙනවා. මේ එක ලකුණ වළක්වාලීම සඳහා සිලි පොයින්ට්ස් ක්‍රීඩකයා තරමක් මිඩ්විඩ් කලාපයේ වෙත යොමු කරනවා. ඒ අනුව ස්ලිප් කලාපයේ ක්‍රීඩකයෙක් රැඳී සිටිනවා විශ්ව ලහිරු. උද පන්දුවක් ලකුණක් කර ආරාධනය. ඒ අනුව ශතකයේ වාර්තා කරනවා ඉස්රු ප්‍රනාන්දු 72 වන සුමකුල් මොරටු රන් හටනේ ශතකලාභියා වෙමින් අග්‍රගන්නේ ශතකයක් කණ්ඩායම වෙනුවෙන් තම මැනවින් ක්‍රීඩා කරපු ඉතාම දක්ෂ ඉනිමක් ලෙසින් කටයුතු කියන්නට පුළුවන් ඉස්රු ප්‍රනාන්දු කිනිම පන්දු 115කදී ලකුණු 100ක්. තාමත් හොඳින් පීඩනය කළමනාකරණය කරගනිමින් මොරටු මහා විද්‍යාලයේ ප්‍රථම කඩලු කිහිපේ ඉතාමත් ඉක්මනින් දැවී ගිය අවස්ථාවකයි ඔහු කඩුල්ලට පැමිණෙන්නේ. තාමත් හොඳින් පීඩනය කළමනාකරණය කරගනිමින් අනර්ග අර්ධ ශතකයක් කාලකට අමතක නොවන ශතකයක් සමාන ශතකයක් වාර්තා කිරීමට ඉසුරු ප්‍රනාන්දු සමත් වෙනවා. අද දවසේදී මොරටු මහා විද්‍යාලයේ මේ ඉනිමේ කොඳු නාරටේ බවට පත්වන්නට ඉසුරු ප්‍රනාන්දු සමත් වෙනවා. පැහැදිලිවම ඊටාම අග්‍රගණ්‍ය ඉනිමක් කණ්ඩායම වෙනුවෙන් තමන්ගේ වගකීම් දරාගෙන ක්‍රීඩා කරපු ඉනිමක් උපනායකයා මේ ඒ ශතකය ලබා ගන්නා මොහොත පෙර පාදයට පැමිණෙන පන්දුව මිඩොන් කලාපයට යොමු කරමින් ලකුණු ලබා ගන්නේ. ඒ අනුව පන්දු 115කදී ශතකය ප්‍රහාරාත්මක ඉනිමක්. ඉනිමට ප්‍රහාරය සම්පාදනය කළේ ඉසුරු. මානන් දකින්නේ ඉනිමට විශ්වාසය ගෙනාවේ මෙන්ඩිස්. ඒ වගේම මතක් කර යුතුයි මේ පිටිකරුවන් දෙදෙනා දවසේදී පන්දුර පහ දෙන අද දැඩි අවුරශ්මියක් තිබෙන දවසක්. ලෙහිසි පහසු වන්නේ නැහැ. අපි දැක්කා කිහිප අවස්ථාවක්ම වුණ ඒ අවුරශ්මිය නිසා පීඩාවට පත් වෙනවා. කෙසේ වෙතත් ඔවුන් ඉතාමත් හොඳින් තාමත් ඔවුන්ගේ කඩුල්ලේ සුරක්ෂිතතාවය ආරක්ෂා කරගනිමින් ඉසුරු ප්‍රනාන්දු පන්දු 115ක් තුළ ඔහුගේ ශතකය සම්පූර්ණ කරන්නේ 4 පහර 10ක් අන්තර්ගතයි ඔහුගේ ඉනිමට. අයියගෙන් රටට අර්ධ ශතකයක් මල්ලෙකින් පාසලට ශතකයක් අමතක නොවන දවසක් ඔවුන්ගේ පවුලට ඒ වගේම මුළු මොරටු මහා විද්‍යාලයට ක්‍රීඩා පිළිබඳව විශේෂයෙන් ක්‍රිකට් ක්‍රීඩා පිළිබඳව සෑහෙන බලාපොරොත්තු තැබිය හැකි ක්‍රීඩකයන් රාශියක් අප මේ මහා තරගවලදී සේම පාසල් ක්‍රිකට් තරග වාරයේදී අපි දුටුවා. ඉන්න එක් ක්‍රීඩකයෙක් තමයි ඉසුරු ප්‍රනාන්දු. ඔහු අවුරුදු 15න් පහළ සිට ඔහු පිළිබඳව බොහෝ දෙනා කතා කරන පිතිකරු බවට පත් වුණා. සෑහෙන ප්‍රහාරාත්මක පිතිකරුවෙක්, වේගයෙන් පන්දුර පහර දීමේ හැකියාව තිබෙන පිතිකරුවෙක්. මීට පෙර වසරේදී තරමක් මීට වඩා තරබාරු. දැන් නම් තරමක් ඔහුගේ ශරීරය ක්‍රමවත්ව පවත්වාගෙන තිබෙනවා. මෙන්ඩිස්ගේ තරමට තිබුණා පෙර වසරේදී ඉසුරුගේ ඇඟ. දැන් හොඳ තත්ත්වයක් තිබෙනවා.
විශේෂයෙන් කතා කර යුතුයි මෙන්ඩිස්ගේ ඉනිම පන්දු 161ක් තුලදී ලකුණු 37ක් ඉසුරුට අනර්ග සහයක් ලබා දෙන ඔබ කලින් සඳහන් කර ආකාරයටම කමිල එක් අන්තයක් ආරක්ෂා කරගෙන සිටියා. මොකද ඉසුරු කඩුලට පැමිණි අවස්ථාවේ සිට ඉතාමත් හොඳින් පන්දුව දැක පන්දුවට පහර දුන්නා. ඉතාමත් හොඳ වේගයක් පවත්වාගෙන යමින් මෙන්ඩිස්ගේ ආගමනයත් සමග ඔවුන්ට විශ්වාසනීයභාවය ඔවුන් දෙදෙනා අතර ගොඩනැගුණා. ඒ අවසරයෙන් මේ වන විට ලකුණු 77ක සමතාවක් ඔවුන් දෙදෙනා අතර පන්දු 176කදී. යනු 63 පන්දු වාරය අවසන් 179යි කඩලු 5යි. ඉසුරු ප්‍රනාන්දුගේ ඉනිම පන්දු 115ක් තුරදී මේ ඉනිමේ සුවිශේෂී අවස්ථා ඔගේ සම්පූර්ණ ඉනිම දිහා බලන විට පිටියේ සෑම දිසාවටම ඉතා හොඳින් පහර දුන්න ආකාරය දක්වලා ලැබුණේ. තාක්ෂණයේ භාවිතය ඒ වගේම පන්දු රකින්නන් ස්ථානගත කර තිබෙන ආකාරය පිළිබඳව ඉතා හොඳින් ඔහු සිතේ චිත්‍රය මවාගෙන පන්දුර පහර දුන්නා. විශේෂයෙන් අර ගැප්ස් වලට පන්දු යැවීම ඒ නිසා වෙන පිටුට ඔහුගේ පහර දීම සේම ප්‍රහාරය සේම ඔහුගේ විශ්වාසභාවය පැමිණි මොහොතේ සිට තා වැදගත් කණ්ණාය වෙනුවෙන් වගකීම් සහිත තාම විශිෂ්ට ඉනිමක් ඉසුරු ප්‍රනාන්දුගෙන්. ඒ වගේම පාද චලනයත් ඉතාමත් මැනවින් ඔහු උපයෝගී කරගත්තා. කඩුල්ලේ එහා මෙහා ඇවිදිමින් තමත් හොඳින් පන්දු ස්ථානගත කරා. විශිෂ්ට ශතකයක් ඉසුරු ප්‍රනාන්දුගේ පිටේ. ඔබ කලින් සඳහන් කර පරිදි ඉසුරු ප්‍රනාන්දුගෙන් ශතකයක් පාසලට ඔහුගේ සොහයුරාගෙන් අර්ධ ශතකයක් මුළු ලංකාවට. රුසිත් ජයවර්ධන කැදවා තිබෙන්නේ පන්දු යවන්නට. දකුණට තියෙන පිටතක පන්දු යවන්න. ශ්‍රී ලංකාවේ නම් රණතුංග පවුල ජාතික කණ්ඩායම වෙනුවෙන් සහෝදරයන් කිහිප දෙනෙක්ම ක්‍රීඩා කරා. වෙත්තමුණි පවුල සුනිල් වෙත්තමුණි, සිදත් වෙත්තමුණි, මිත්‍ර වෙත්තමුණි. ඉතින් අනාගතයේ බලාපොරොත්තුවක් තියෙනවා ඉසුරුත් නිශාන් මදුෂ්කත් ජාතික කණ්ඩායම වෙනුවෙන් ක්‍රීඩා කරාවියන්. ඒ හොඳ තත්වයක් විශේෂයෙන් අර පවුලෙන් අරන් එන දේ ඉදිරියට ගෙන යාම. අර්ජුන රණතුංග, ධම්මික රණතුංග, නිශාන්ත රණතුංග, සංජීව රණතුංග ක්‍රීඩා කළා. ඉතින් එවැනි වාතාවරණයක් යටතේ ඉන් පෙර සිද්ධාර්ථ වෙත්තමුණි, මිත්‍ර වෙත්තමුණි සහ සුනිල් වෙත්තමුණි ක්‍රීඩා කළා. අපි දකිනවා දැන් මේ ඉසුරු නිශාන් මදුෂ්කත් එකම පාසලෙන් දැන් නිශාන් ජාතික කණ්ඩායමේ ඉසුරු තහවුරු තත්වයක් අවුරුදු 19 පාල කණ්ඩායම නියෝජනය කරමින් ඔහුගේ පාසල වෙනුවෙන් මේ ශතකය ලබා ගැනීම. ඉතින් සෑහෙන අනාගතයක් තිබෙන ක්‍රීඩකයා. පැහැදිලිවම ඒට මනා සාක්ෂියක් අද 72 වෙනි මේ රන් මහ සටනේදී ඉසුරු ප්‍රනාන්දුගේ පිටෙන් පමණක් නෙමෙයි ඔහු පන්දුවේ දස්කම් දැක්වුවා. දැන් සූදානම් ජයවර්ධන ඔහුගේ 8 වන පන්දුවරේ 3 වෙනි පන්දුවේ ක්‍රියාත්මක කරන්නේ. එක් ලකුණක් කරා ප්‍රතිමාරු කර ගන්නවා. ඒ වගේම අමතක කර යුතු නෑ මේ වන විට පන්දුවට පහර දෙන විහඟ මෙන්ඩිස් ඔහුගේ අර්ධ ශතකයේ පෙන්නමානයේ සිටින් ඔහුටත් හැකියාවක් තිබෙනවා නම් අර්ධ ශතකයක් ලබා ගන්න. මාගේ විශ්වාසය ඉසුරු මේ ශතකය ලබා ගන්නේ නැහැ මෙන්ඩිස් කලින් දැවි ගියා නම්. මොකද පීඩනය ඉසුරු මත පැටවෙනවා ඔහු දැවි ගියා නම්. ඒ නිසා වෙන අර විශ්වාසය සම්පූර්ණයෙන්ම මේ ඉනිම තුල නිර්මාණය කළේ මෙන්ඩිස්. ඒ නිසා වෙන මාගේ මේ ශතකයේ ගෞරවයේ භාගයක් යනවා මෙන්ඩිස්ට. ඒ වගේ මතක් යුතුයි ලකුණු 25 දී මෙන්ඩිස් ආබාධයකට ලක්ව ක්‍රීඩාගාරයට යනවා. ඉන් අනතුරු නැවතත් ඔහු පැමිණෙනවා පන්දුවට පහර දීම සඳහා. එතෙන් පටන් තාමත් හොඳින් ඉසුරු ෆර්නෑන්ඩෝ සමගින් එක්ව මේ ඉනිම ගොඩ නැගුවා. ඒ නිසා මෙන්ඩිස්ගේ ඉනිම ඉසුරුගේ ඉනිම තරම්ම අපට අමතක කර නොහැකි වටිනා ඉනිමක්. රුසිත් ජයවර්ධන ඔහුත් තුන්නිරව ක්‍රීඩකයෙක් ලෙසින් කණ්ඩායමේ සිටින්නේ. පළවෙනි මේදී ඔහු ලකුණු 4කට දැවී ගියා. එතරම් මේ දක්වා සාර්ථකත්වයක් නැහැ පන්දු යැවීමේදී. පන්දු වාර 7යි පන්දු 5යි ලකුණු 12ක් ලබා දී තිබෙනවා. එතරම් දකැවීමක් නැහැ මේ තනතිරුවේ තවමත්. ආරක්ෂිතව පන්දු පිළිගනිද්දී පන්දු වාර 64ක නිමාව ලකුණු 181ක් කඩලු 5ක්.
heels crest naimere sausage, the bite that bites back. Chili chili rasa tomato mix එක හිත කස්සනවා chili රසයෙන් කොල්ල කෙල්ල ටික spice up වෙනවා හඳුන්වා දෙන අලුත්ම මාකි සේවරි රසය ෂෙලීටෝ බිස්කට්ස්. At 181 for 5 at the start of the 65th over, we just witnessed the third century by Moratu Maha Vidyalaya batsman at the Battle of the Goals. It's taken 72 years to get to the third century. As I say, a very good afternoon to Yusuf. Thoughts on proceedings thus far? Afternoon, Viren. A happy afternoon for the Fernando family. Nishan Madhushka getting a half century for the Sri Lankan team down at Chattogram, and Isuru Fernando doing the honours with an all-important century, ably supported by Vihanga Mendis, limping with one foot on the other end. 79 runs this partnership now. As Imran Khan once said, you never write off a wounded soldier. And Mendis is out there delivering for Moratu Maha Vidyalaya. Lovely slap sweep there by Mendis. Ambling for the second. Testing conditions for Mendis with his injury. But it's not just the injury, I think, Viren. I think you got to take into consideration the fact that the sun is beating down heavily as well. It's been very unkind to all of us, including the combox here. It's very, very humid conditions in Moratuwa this evening. Vihanga Mendis battling it through pain and the heat. Lahiru Vishva will continue. As much as it's a historic day for Moratu Maha Vidyalaya, it's another historic day for Sri Lanka cricket, with our under-19 women's team recording a comprehensive victory against England. Back-to-back wins against Australia and England now. Sri Lanka's fortunes in that under-19 women's Tri-Nation series looking very, very prospective in Colombo. Isuru Fernando has maintained a very healthy strike rate, Viren. You look at Mendis on the other end, he's got 40 of 170. It looks a very ideal complementary partnership here, and I think that's how the partnership dynamic has to work. The ball will go down to third man as the fielder gives chase. They'll come back for a second run. Vihanga Mendis will move on to 42 at the end of the 65th, 185 for 5. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Five account from Commercial Bank for the youth who think beyond limits. A very warm afternoon, as you said, Yusuf. At 185 for 5. Kudos to both Mendis and Fernando for riding out that storm. There was a procession of wickets before they came into bat. Mendis came back onto the field. Desperate times called for desperate measures, and they've duly delivered, taking Moratu Maha Vidyalaya out of trouble. They can disregard the risk of having to follow on now as well, and that kind of puts the game to rest in terms of a decisive outcome against Moratu Maha Vidyalaya. Fans in their numbers here, supporters across all ages standing the college colours for Moratu Maha Vidyalaya and Sri Sumangala Vidyalaya. He's looked a class apart, hasn't he? Isuru Fernando. Rasid Jayawardene will continue from the cut-up at the end. A huge shot slogged over mid-wicket. The fielder will watch it sail. 6 runs to Isuru Fernando. He's shifted gears Venuri here. All the hard yards done to get you to your century, and now it's time to reap the rewards of all the hard work, grit and determination that he's shown to get there. As you said, upping the ante, going over deep mid-wicket, a vacant deep mid-wicket. He's seeing the ball like a football now, Viren. You bowl anywhere close to that slot with the amount of
power he has, he's going to easily clear those boundary lines. Rusit Jayawardena, a rather deflated bowler walking in. Smart batting, they'll not look for the single. Another record for that Isuru Fernando will be chasing now. For our viewers, as I said earlier, there have only been 2 centuries before his knock for Moratu Maha Vidyalaya in the Battle of the Goals. The highest score by Moratu Maha Vidyalaya batsman at this big match has been 129 by Ranjit Fernando way back in 1976. So Isuru Fernando is just 23 runs away from being the highest ever run scorer for Moratu Maha Vidyalaya at the Battle of the Goals. Definitely a rivalry, 72 years in the making. It's been hotly contested across the years. Love to know if it's the Ranjit Fernando, our famous Ranjit Fernando, the commentator. Going aggressive, he goes for the big shot. What an impressive catch by long off, running in, and if I'm not mistaken, that's Rasika Dilshan. He's been running in all day with the ball, being amongst the pick of their bowlers, but doing the hard yards on the field as well, setting an example for the other fielders of Sri Sumangala College. That has to be the catch of the match thus far, to also dismiss the most prized batsman in the Moratu Maha Vidyalaya batting lineup. The record will live on. For 46 years it's been there, 48 years it's been there, Viren. And some careless batting there by Isuru Fernando, never really called for, but boy oh boy, give it up for that catch. A one-handed grab there for the highlights reel. What a catch by Dilshan. His namesake, Tilakaratne Dilshan, will be very proud of that effort. And Isuru Fernando is being ushered off by the Moratu Maha Vidyalaya prefects. A fine knock, well deserved. Rasika Dilshan had to twist and turn like a ventriloquist to grab hold of that one, and only such a Herculean effort could get rid of Isuru Fernando's mammoth 107 of 124. Crucial innings in the context of the game, got them past that follow-on mark. Now just 89 runs behind. Vihanga Mendis will have to do a job with the tail. Walking in for Moratu Maha Vidyalaya is Pereira. Very well said, Yusuf. And Mendis being on 42 of 171. He's been the anchor thus far once Isuru Fernando was at the other end. But now, as you said, as we approach the tail of Moratu Maha Vidyalaya, it'll be interesting to see if he decides to up the ante, change his aggression. As we see the stats for Malit Pereira, 12 innings, 97 runs. He'd like to improve those numbers during this knock and ably support Mendis at the other end and take Moratu Maha Vidyalaya to a respectable score here in the first innings in Moratuwa. Well, we've seen Mendisers from Moratuwa come through for Sri Lanka, Viren. We'll have to see such a similar feat from Vihanga Mendis if Moratu Maha Vidyalaya are to salvage the first innings lead here. Swept hard behind, fine by Malit Pereira. The fieldsman will get behind it, just only a single to the Moratu Maha Vidyalaya total. They move on to 192 for 6. Vihanga Mendis will now take strike. It'll be interesting to see how he approaches these innings, you know. I assume he'll try to get to his half century first. Deserves it. Batted out a difficult phase of play yesterday, seeing out those final 15 overs. Another one, a quick single there. A slight misfield by Dilshan, but we can afford to excuse him after that Herculean effort earlier on in the over. At the end of the 66th, it's 193 for 6. Gold hair and body wash එක. රසයේ තිරෙන මික්ස් බෙරි රසයෙන් කන්න බැරි බඩගින්නට බොන්න Anchor Drinking Yogurt. වෙළඳ පොලේ හොඳම මිලට වායු සමීකරණ දැන් සිංග වෙතින් මාසික රුපියල් 4033 සිට. Sri Sumangala Vidyalaya slowly but surely creeping back into proceedings here. Remember, they still have the first innings lead of 88 here at the Desaiza ground in Moratuwa.
Sun beating down, still the fans coming in their numbers to support their teams. This man on your screen, Vihanga Mendes, he's played a crucial knock. 43 of 172, ably supporting Isuru Fernando as well. It's now for him to take time to take initiative. Lahiru Vishva will continue for Sri Sumangala. As we get a glimpse of Rasika Dilshan's brilliant catch, running in from long off. Attempted a two-handed grab, ended up being a one-handed stunner. He was catching for his life there, wasn't he? A former Centurion at this ground, Jonty Rhodes, would be proud of that effort to dismiss a fellow Centurion, Isuru Fernando. Jonty Rhodes used to say, catch as if your life depended on it, and he caught it as if his more than his life depended on it. Viren. The amount of effort is physically uncomfortable for us to watch the amount of twisting and turning that went on there, but definitely kudos to Rasid Dilshan for that wonderful effort. Speaking about physical discomfort, Yusuf, looking ahead to tomorrow's game, if I'm donning the thinking cap for Moratu Maha Vidyalaya, you'd like to have these bowlers out there for as long as possible, really grind them out. And a lap sweep there, running away towards the deep fine leg boundary. A lovely, lovely shot there by Mendes, upping the ante as he approaches his half century. It'll end up being a very well-deserved one at that. Quite loose from Vishwa Lahiru there, bowling down that leg side channel. Mendes had to just make some connection and the ball flies through through the fine leg fieldsman. No real chance for anyone to cut it through. 4 runs to the Moratu Maha Vidyalaya total. It's important for Sri Sumangala College to keep it tight. They've managed to restrict Mendes for a long period of time today. But now, just as he decides to up the ante, it's important for them to try and limit the rate of scoring. Finding the outside edge there. That's where he's been bowling, Lahiru Vishwa. He's consistently been hitting those lines and lanes and rather looked deflated for quite a while during that partnership between Fernando and Mendes. He's got to get back to stronger ways, Viren. Exactly, yes. Just keep it at that spot, as they say. A good delivery again by Vishwa Lahiru, not supported by Duranka in the slips. A tough effort to keep it down. Ambling through for the single there, Mendes, to get to 48 at the end of the 67th. It's 198 for 6. Yusuf, we've been speaking about the heat. Nothing beats the Naimiris Pasta Cup now. Definitely. We'd like to have a few in the com box. Keel's Crest Naimiris Pasta Cup. Sad that I am not able to have any of that, Viren, amid the fast here. But hopefully. I'll retain one for you till 6:20, Yusuf. Thank you very much, Viren. I'd really appreciate that. Sponsors coming through here for the Naimiris Pasta Cup, available for all your occasions. And do definitely need to get a hand on one of those, because when I did try it after 6:20 on one of the days, Viren, it really impressed me. 198 for 6, Moratu Maha Vidyalaya, 84 runs behind that prized 282 mark. A follow-on out of the equation. A result looking very unlikely here at the Desoisa grounds, Viren. Well said, Yusuf. Yes, it seems as though the result is inevitable. But as our fellow commentator Laxisi said earlier, Moratu Maha Vidyalaya will take a lot of confidence from this innings. They haven't had the best patch in terms of batting performances coming into this big match. But to get 200 on the board, it will have a psychological effect. Also looking ahead to tomorrow's limited overs encounter. Definitely. We have Mendes on 48. Short leg. Silimidon and a gully in position to put pressure on the batsman approaching the milestone. And just a gentle reminder to all our viewers to tune in tomorrow again for the limited overs encounter between Sri Sumangala College and Moratu Maha Vidyalaya. Rasid Jayawardene will continue. Cramped for room there. We have a Mendes
You'd be nervous at this occasion, wouldn't you? A big match, you're playing for your school with all your pride. A milestone means a lot. Surely running through your head, Viren. Definitely the weight of expectations on your shoulders as the Moratu Maha Vidyalaya schoolboys take to the boundary lines to cheer for Mendes as he brings up a well-deserved 50. Acknowledged by his Moratu Maha Vidyalaya schoolmates, running on to celebrate with him. I hope that doesn't aggravate his injury, but a fine knock. Celebrate all you want, young man. Those numbers just don't reflect the quality of the innings. 50 of 181, ably enabling that 100 by Isuru Fernando earlier as well. He's been one of the chief architects of this Moratu Maha Vidyalaya revival in their first innings, getting 200, ever so close to that 282 first innings mark. They'll want to keep going. What an innings, Viren. The amount of composure he's shown in this heat and with that injury. The wounded soldier strikes. A fantastic knock by Mendes. Taking his side out of trouble. They were in a bit of a rut when he walked back out there. And he... come at the man. Come at the Mendes. And now it's just important for him to see out the next few overs. Not get carried away by achieving his individual target. As they say, once you achieve an individual milestone, it's all about making runs for your team thereafter. And it's important for them, especially for Moratu Maha Vidyalaya, to get at least a 250. Mendes from Moratuwa standing up for his school. We've heard that storyline before, haven't we? In comes Arusit Jayawardena. Another single there. The adrenaline running through the veins of Mendes, getting him through that single. That's the quickest I've seen him run since his injury. Jayawardena has been quite economical, trying to deliver with the ball after just scoring 4 with the bat, coming to bat at number 3 for Sri Sumangala College, showing his all-round prowess. Talking about batting through injury, Viren reminds me of that Glenn Maxwell innings during the World Cup against Afghanistan. Single-handedly got them through to the finish line, and the scoreline was somewhat similar. He walked in at less than 100. Less than 100 for 6, and then went all the way down to 291. Now they are chasing a target of 282 here, Moratu Maha Vidyalaya, to avoid first innings defeat. Another lap sweep. He seems to love the sweep, Mahit Pereira, and it's working out rather well for him. A boundary, his first boundary of the innings. Tried a lap sweep early on off his first delivery, but this time it pays off. We'll have to check whether it's a bat or a broom, Viren, at the end of 68, 205 for 6. Big match fun, prima kottumi tiyanaka. අලුත් අවුරුද්දට shopping කරන්න, අලුත් ඇඳුම් ගන්න, එන්න shopping mall fashions පානදුර. රසී තිරෙන මික්ස් බෙරි රසයෙන් කන්න බැරි බඩගින්නට බොන්න. Anchor drink in yogurt. Yusuf, you spoke of Glenn Maxwell's brilliance. I'd like to see a one-legged player scoring a double century in Sri Lanka, and then I'll make that comparison. But Yusuf, your thoughts looking ahead to the next passage of play here, as we see Vishva Lahiru coming on, again looking for his Fifer. He's been Sri Lanka under-19's go-to player over the past year. Your thoughts on him? Well, Lahiru Vishwa, Viren, of course, Sri Lanka's pick of the bowlers at the Under-19 World Cup in South Africa not so long ago. Played a key hand in affairs there. And as you did mention, Viren, to see the next passage of play, I think with the result being unlikely here, it'll be important for Moratu Maha Vidyalaya to try and bat as much as they can going into tomorrow's proceedings. Lahiru Vishwa, no chance of a run there because we have the one-day encounter tomorrow as well. Fatigue will play a massive part. And if Vihanga Mendes and Malit Pereira can bide time for Moratu Maha Vidyalaya, they'll be doing a massive favour going into tomorrow. Brilliantly put there, Yusuf.
as he ambles through for a single. Rotating strike quite well, Mendes. Cricket is not just a physical battle, it's also a game about which team has the edge when it comes to mentality looking ahead to tomorrow's encounter. You realize it's stifling humidity out there for the players. It's important to just keep these bowlers out there, make sure that they have to grind out the next passage of play. These two schools, of course, following a different format compared to what's going on around. They have the 2-day encounter and straight away the 1-day encounter. You'll take the Hill Country Battle of the Blues, it's the 2-day encounter, and the following week the 1-day encounter. The Roy Throw play a 3-day encounter by themselves, and following week play 1-day encounter. It's good to have that format, a big match weekend, to get the numbers in for the teams. And we go from Moratuwa to Chattogram for a quick update. Sri Lanka very well poised at 210 for 2 against Bangladesh. As Laksisi said earlier, we'd be looking to pose a dominant first innings total. And then try and get Bangladesh into a difficult position on day 2 and 3 as the pitch starts to crumble in Chattogram. Final delivery of the 69th over. Great knowledge of where his off stump was there. Mahit Pereira deciding to leave it. Mahit Pereira's partner, Vihanga Mendes, he's been amazing today for the school. Moratu Maha Vidyalaya will be proud of the young man. He's been walking on one leg, playing a crucial knocker, ably supporting Isuru Fernando, brother of Nishan Madushka. First up with that big shot, took a risk, but since then it's been very calculated cricket. He's got behind the line, got those runs in despite injury, and a show of immense perfectionism and professionalism by the young man in that hit. What an innings, Viren. Stellar knock, Yusuf. I don't have the words to describe the sheer grit, determination that he had to pull through. Like you said, it's not just a physical game, the mental tenacity to play this kind of a knock and the mental maturity to hold back while Isuru Fernando was getting those runs really matters. And with the weight of expectations as well, he came out to bat when the side really needed him to deliver. It would have been very easy for him to just toss his wicket away because he had done all the hard yards last evening and reaped some rewards this morning before he hobbled off. The way he limped off Viren, I really didn't have much hope for him to come back, but looks like it was an affair of cramps that went on. He looks much better, but still seems to be not in the most healthiest terms. But with the sun beating down, you'll need to get those fluids in going very well. 69 overs, 206 for 6, Moratu Maha Vidyalaya. During this... Hey, have you heard about Z? ZZ. We KYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Gold hair and body wash shaker. අලුත් අවුරුද්දට shopping කරන්න, අලුත් ඇඳුම් ගන්න, එන්න shopping mall fashions Panadura. As I was saying before the commercial break, Yusuf, I'm quite surprised by how this pitch is playing out on day 2. At the start of the day's play, I thought with Vishva Lahiru striking through the top order, I thought there was going to be a bit more on offer for the spinners, but there was good batsmanship by Isuru Fernando and Vihanga Mendes. Definitely not the kind of wear and tear you've expected at the end of a 2-day game, Viren. But going into tomorrow, we're supposed to be using this same pitch for the 1-day encounter as well. So it'll be interesting how the dynamics play out tomorrow. The scorecard for Moratu Maha Vidyalaya, just 2 names highlighting themselves there. Mendes and Fernando. Isuru Fernando getting that immaculate century, putting up a
great recovery act alongside Vihanga Mendis. The pick of the bowling for Sumangala Vidyalaya with those wickets has been Lahiru, Vishva Lahiru, and all the wickets, 5 of them coming without any aid of fielders, Viren. Exactly, yes. It was just Dilshan's effort, a monumental effort in the field. And they've kept it rather tight. Just 4 extras, 2 no balls and a bye there. But they've kept it nice and tight. And the pick of the bowlers for me has been Vishva Lahiru, of course, with 3 wickets. But Dilshan deserves an honorary mention. 2 for 63, bowling 15 overs. Running in hard, bending his back, just as he did to take that outstanding grab 2 overs ago. And bowling 15 overs. He bowled the bulk of it in that first session. Bowling 9 overs in that first session. Duly delivered for Sri Sumangala College as Jayawardena. As there's been a bowling change as Kumarasiri comes into the attack. So you have both left-armers bowling from both ends here for Sri Sumangala College. Kumarasiri beginning his 11th over. Vihanga Mendis, he's looked solid. One thing, about the hallmark of great batsmen, Viren, you'd notice is that you can have that array of shots around the wicket, but to have that great solid defense, it's a hallmark of great batsmanship. And Mendis has looked so good, especially with his bottom hand control, not letting the ball lob up in the air. It's been great batsmanship. It's been judicious stroke play here by Mendis. Playing each ball on its merit. He's obviously trying to up the tempo now, but he can afford to do so because he's well set. From where they were to be just 76 runs behind the total, Viren, speaks volumes of the kind of partnership Mendis and Isuru Fernando have strung together. Still playing the right way, Mendis trusting his partner to get those runs. Malit Pereira, he's slowly ambled his way to 5 here at the De Zoysa grounds. An honorary mention for the Sri Sumangala College wicketkeeper. He's done a lot of hard work behind the stumps, hasn't he? Yes, Kavindu Gayatra was the leading run scorer in that first innings, 84 of 130. Hasn't had an opportunity to come off the park. Keeping wickets to Vishva Lahiru and Kumarasiri cannot be an easy task out there. Hasn't conceded many byes, keeping things nice and tight and providing much needed encouragement from behind the wickets after his stellar knock in the first innings. Kumarasiri will continue from the cut-up at the end. They'll get through for a single. The score will move on to 208 for 6 at the end of the 70th. රසී තිරෙන මික්ස් බෙරි රසයෙන් කන්න බැරි බඩගින්නට බොන්න Anchor drinking yogurt. වෙළඳ පොලේ හොඳම මිලට වායු සමීකරණ දැන් සිංග වෙතින් මාසික රුපියල් 4033 සිට අලුත් අවුරුද්දට shopping කරන්න අලුත් ඇඳුම් ගන්න එන්න shopping mall fashions පානදුර. The record books are rewritten once again at the 72nd Battle of the Goals. This is the first ever encounter where we've had 5 scores surpassing the 50-run mark. 5 individual scores surpassing the 50-run mark. We had 3 for Sri Sumangala College yesterday, 2 today for Moratu Maha Vidyalaya with Isuru Fernando converting that to triple figures. As Vishva Lahiru continues his marathon spell. The Sri Sumangala skipper, he's been the pick of the bowlers for them, hitting those lines and lengths on a very consistent basis. He'll continue from the press box end. Thinking of a run there, Malit Pereira, but the fielder making sure any impending doubt of a single being completely cut off. Malit Pereira on 6, he has to support Vihanga Mendis. Looks composed in defense, doesn't he, Viren? Yes, it's not just the sweep shot that he has in his repertoire. Making sure he gets
gets in line with the delivery and negotiating it quite well. Huge appeal and the umpire's finger will go up. That looked pretty straightforward, and he's been bowling it on the spot there, Vishwa Lahiru, time after time after time. That one went through the arm, asking the question of Malitz Pereira. He didn't have an answer this time around. Breaching through the defences, another wicket falls for Moratu Maha Vidyalaya. Vishva Lahiru coming through with the goods. It's not the first time my commentator's curse has struck. Just as I spoke about his judicious stroke play, Vishva Lahiru finds the gap between the bat and pad. 6 to Malitz Pereira. Didn't last long, but he looked confident as long as he was out there. Ably scored out by the schoolboys. 208 for 7, Moratu Maha Vidyalaya. Gold Wild. Unleash the wild in you. Chili rasa tomato mix එක හිත කස්සනවා chilliට රසයෙන් කොල්ල කෙල්ල ටික spice up වෙනවා හඳුන්වදින අලුත්ම මංකි සේවරි රසය ශිලීටෝ බිස්කට්ස් අලුත් අවුරුද්දට shopping කරන්න අලුත් ඇඳුම් ගන්න එන්න shopping mall fashions පානදුර. And now we are well and truly into the tail of Moratu Maha Vidyalaya, courtesy of some brilliant bowling from Vishva Lahiru and Dilshan. He's now sighting his 5th wicket haul, his 5 wicket haul, Vishva Lahiru. Nishita Dhananjana, the new batsman, 13 matches, a best of 19. Those 19 could come in handy here very much, Viren, if he can support Vihanga Mendis to get to a formidable score. First innings win is definitely within sight. The kind of batsmanship the Moratu Vidyalaya middle order and lower middle order have shown. The bowlers won't mind this change. They've maintained a left-right combination throughout most of the innings, but now you have 2 left-handers in there. Nishita Dulanjana, all clad in whites, raring to go for Moratu Maha Vidyalaya. Vishwa Lahiru will continue from the press box end. A lot of chirping around the stumps. The Sumangala fielders have got their tails up after that prize wicket, Viren. Love to see the upsurge in energy when a wicket goes off. Yes, and I love to see this attacking mindset, bringing another close fielder. And I think it was, and what a delivery by Vishva Lahiru. I initially thought there was a bit of an outside edge. The batsman seems displeased, which makes me think that there might have been an outside edge there, but he's been dismissed. He has to walk off, and Vishva Lahiru picks up a Fifer. The first Fifer of this 72nd Battle of the Goals, and he puts himself in the record books once again. It's only Ravin Vikramaratne who scored a half century and picked up a Fifer in the same game of the Battle of the Goals. And Vishva Lahiru here, after a well-placed half century yesterday, does his job here with the ball as the linchpin of the Sri Sumangala College bowling lineup. A well-deserved Fifer for Vishva Lahiru, 5 for 59, with a delivery shy of completing his 27th over, as Moratu Maha Vidyalaya 208 for 8. Heels crest Naimere's sausages, the bite that bites back. රසී තිරෙන මික්ස් මිරිලසෙන් කන්න බැරි බඩගින්නට බොන්න Anchor drinking yogurt. Ravin Vikramaratne, of course, involved in Sri Lankan cricket administration now. Only the previous only player to get a 5 and a 50 in the Battle of the Goals. The new batsman, Sadhanet Lakdinu, a best score of 52. 7 matches, 9 innings this season at an average of 15. Those runs can really come in handy. He'll take strike. Yes, as you said, the Vice President of Sri Lanka Cricket, Ravin Vikramaratne, will be very proud of his schoolmate Vishva Lahiru's efforts. And that wraps up Yusuf and my spell in the com box for this afternoon. And you'll have Malinda and Lasita to see you through to tea. Big match fun, prima kottumi tiyanaka.
වෙළඳ පොලේ හොඳම මිලට වායු සමීකරණ දැන් සිංහ වෙතින් මාසික රුපියල් 4033 සිට. Gold Wild. Unleash the wild in you. මොරටු මහාවිද්‍යාලය කණ්ඩායම ලකුණු 208යි කඩලු 8යි පන්දුවාර 71ක් අවසානයේදී විශේෂම කාරණය විශ්ව ලහිරු කඩලු 5 අවස්ථාවක් ලබා ගත්තා. මම හිතන්නේ තාමත් සුවිශේෂී සිදුවීමක් මේ මහා ක්‍රිකට් තරගයේදී. මලින්ද විශේෂම ශතකලාභියාගේ නික්මයාමෙන් පසු නැවත වතාවක් ශ්‍රී සුමංගල විද්‍යාලයේ කණ්ඩායම තරගයට අවතීන වී තිබෙනවා. ඉතාමත් විශිෂ්ට ආකාරයට ඉවරත් තියුණු දකකැවීම දක්න තිබුණ පන්දුවේ කුමාරසිරි නිව්ඩෙල් ෂේක් සහ නිව්ඩෙල් ඇංක නිව්ඩෙල් යෝගට් අතිශය උණුසුම්කාරී දිනයක කුඩා ළමුන්ට වගේම තරුණ ඔබටත් අත්විඳින්නට පුළුවන් හොඳ පානයක්. විශේෂයෙන්ම මලින්ද බණ්ඩාරගේ ප්‍රියතම පාන. එවර පහරක් එල්ල කරනවා එක් ලකුණයි. දැන් විහඟ මෙන්ඩිස් මත තමයි රාජකාරිය පැවරී තිබෙන්නේ. අර්ධ ශතකය සම්පූර්ණ කළා. නමුත් සෑහෙන වෙලාවක් කඩොල්ලේ රැඳී සිටියා ඔහු ඉසුරු ප්‍රනාන්දුට හොඳ සහයෝගයක් ලබා දෙන. ඉසුරු ප්‍රනාන්දුවට තමයි මේ මොරටු මහා විද්‍යාලයේ ඉනිම ගොඩ නැගුණේ. නමුත් ඔහුගේ දෙවියමෙන් පසු දැන් සෑහෙන වගකීමක් විහඟ මෙන්ඩිස් මත පැවරී තිබෙනවා. ඒ වගේම ඔහුගේ දෙවියම ගැන කතා කරොත් එම උඩපන්දුව තාමත් අනර්ග උඩපන්දුවක්. දිල්ෂාන්නේ අවස්ථාවේදී රැකගත් උඩපන්දුව මම හිතන්නේ ජාත්‍යන්තර මට්ටමේ උඩපන්දු රැක ගැනීමක්. මම හිතන්නේ එවැනි උත්සාහයක් අනිවාර්යයෙන්ම අවශ්‍යයි. ඉසුරු ප්‍රනාන්දු වගේ දක්ෂ ක්‍රීඩකයෙක්ගේ කඩුල්ලක් ලබා ගැනීමට නම් කෙසේ වෙතත් එවැනි උඩපන්දුවක් හමුවේ අලංකාර ඉනිමක් නිමවට පත් වෙනවා ඉසුරු ප්‍රනාන්දුගේ. ඔහුට අනගේ සහායක් ලබා දුන්නු විහඟ දිල්ෂාන් සමාන විහඟ මෙන්ඩිස් තවමත් කඩුල්ලේ රැඳී සිටිනවා. ඔහු පන්දු 192කදී තමයි ඔහුගේ ලකුණු 54 වාර්තා කරගෙන තිබෙන්නේ. එවර ස්ලොක් සුවි පහර ඩීප් මිඩ් කලාපයෙන් පන්දුව 4 සීමාව කරා ඇදී යනවා. ලක්දිනු ඒ අනුව ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා. ඔහුගේ ප්‍රයත්නය සාර්ථක වනවා. පන්දු රකින්නන් නොමැති කලාපයට තමත් හොඳින් ඥානාන්විතව පන්දු පහර එල්ල කරන අවස්ථාවේදී මෙන්න මේ පුනරූපණය තාමත් හොඳින් පන්දුව පිටර ලබා ගත්ත කල්යල් මෙන්න ඉතාමත් සාර්ථකයි. මේ අවස්ථාවේදී රැක් ගැනීමට කිසිදු අවස්ථාවක් නැහැ. කෙලින්ම 4 සීමාවට මේ ලකුණු ඉතාමත් වැදගත් දැන් මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායමට. මොකද තවත් ලකුණු 69ක් පමණ වුන් පිටුපසින් සිටින්නේ කඩුළු දෙකක් පමණක් අතතිව. ඒ වගේම අපි ඊයේ දවසේ සිට ඔබගෙන් අනාවැකියක් බලාපොරොත්තු වුණා. ඔබ අනාවැකියක් කියන්නේම නැහැ කවුද ජයග්‍රහණය කරන්න කියලා. ඉවර ගුවනට මුසු කරමින් නැව් පන්දුවට පාරක් එල්ල කරනවා. ලකුණු 4යි. ලක්දිනුගේ පිත්තෙනුවේම ලකුණු 4 වාර්තා වන්නේ තාමත් හොඳින්. මෙන්න මේ පුනරූපණය තරමක් ගුවනේ පාකර එවූ පන්දුව නිසි ආකාරයෙන් කියවා ගන්නවා පිතිකරු. ඒ අවසරයෙන් ලකුණු 4ක් විශිෂ්ට පහරක්. ලක්දිනු දැන් පන්දු 3කින් ලකුණු 8ක් ලබාගෙන කුමාරසිරිට යම්කිසි පීඩනයක් එල්ල කරන ආකාරයක් දිස්වන්නේ. මෙවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් එල්ල කරන්නේ. ඒත් සමගින් 72 වන පන්දුවාරයේ නිමාව දකිනවා මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 217යි කඩලු 8ක් දැවි. It is my vision that wakes me up, not my alarm. I make mistakes, but I will never be defeated. My biggest competitor is myself. 5 account from Commercial Bank for the youth who think beyond limits. අදවසේදී
මෙම 72 වන මහා තරගයේදී ශතකයක් ලබාගත් ක්‍රීඩකයා ඉසුරු ප්‍රනාන්දු. මොරටු මහා විද්‍යාලය කණ්ඩායමේ උපනායකයා තම අනර්ග ඉනිමක් දියත් කරමින් තමයි එම ශතකය ලබාගත්තේ. ඒ වගේම කැපී පෙනෙන පන්දු යැවීමක් විශ්ව ලහිරුගෙන් ශ්‍රී සුමංගල විද්‍යාලය වෙනුවෙන් ඔහු කඩලු 5ක් ලබා ගත්තා. ඒ වගේම ඔහු ප්‍රථම ඉනිමේදී අර්ධ ශතකයක්ද ලබාගත් පිතිකරු. අර්ධ ශතක කඩලු 5 අවස්ථාවලින් මෙම 72 වන රන් මහා සටන වර්ණවත් වන ආකාරයක් අපිට දැන ගැනීමට අපි ඔබගෙන් දිගින් දිගටම අනාවැකි ගැන ඇහුවා. දැන් ඔබ අනාවැකි පළ කරන ආකාරයක් නෑ. මම අනාවැකියක් කියන නියත වශයෙන්ම මෙම තරගය ජය පරාජයෙන් තොරව අවසන් වෙනවා. අනිවාර්යයෙන්ම. තවත් ඉනින් දෙකක් ක්‍රීඩා කිරීමට තරම් ප්‍රමාණවත් කාලයක් දැන් ඉතිරි වෙන්නේ නැහැ. ඔබගේ අනාවැකිය සාර්ථක වන්නට තිබ්බා මලින්. ඒක තමයි අනාවැකිය කියන්නේ. අපි ඒකයි ඊයේ දවසේ සිටම උත්සාහ කරේ. මලින්දගේ වචනයක් ගන්න හරි ගියේ නැහැ. කෙසේ වෙතත් ඔන්න අපි කියලා තියෙනවා. බලමු කුමක්ද සිදු වෙන්නේ කියලා. මාසිත ඔබට ඕනෑ තරම් වෙලාව තිබුණා අනාවැකිය පළ කිරීමට. දැන් නමුත් ඒ අනාවැකිය නම් සෑහෙන ප්‍රමාද වී තමයි ඔබගෙන් පැමිණි. පැමිණි වෙලාවට වඩා අනාවැකියයි වටින්නේ. ඊළඟ පන්දුව නැවතත් සුවි කිරීමක් කරනවා. ඉස්කෝලේ කලාපයට පන්දුව ඇදියන්නේ එක ලකුණයි. විහංග මෙට්ස් අර්ධ ශතකයක් ලබාගෙන පන්දුවට පහර දෙන ක්‍රීඩකයා වගේම කුසල් මෙන්ඩිස් ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් අද දවසේදී අර්ධ ශතකයක් ලබා ගත්තා. දෙවන ටෙස්ට් ක්‍රිකට් තරගයේ බංග්ලාදේශ කණ්ඩායමට එරෙහිව ඉතාමත් ප්‍රබල තැනක අපි දැකලා අවසන් වතාවට ලකුණු 200 සීමාවත් ඉක්මවලා තිබ්බා. කඩලු දෙකක් පමණක් දැවි. ඒත් එක්කම දිපුල් කරුණාරත්නට ඔහුගේ ශතකය හැම්මුණා. ලකුණු 86කින් ඔහුගේ නිම නිමා කළේ. ඒ වගේම SSC ක්‍රීඩාංගණයේදී 18 වන රන් මහා සටන තවත් රන් මහා සටන කොළඹ ඩී.එස්. සේනානායක විද්‍යාලය සහ කොළඹ මහානාම විද්‍යාලය අතර ක්‍රියාත්මක වන ThePapare හරහා එයද නැරඹීමට ඔබට අවස්ථාව උදා වී තිබෙනවා. ඒ අනුව 73 වන පන්දු වාරයයි නිමාව දකින්නේ. මොරටු මහ විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 220යි කඩලු 8කට. Heels Crest Naimeris sausages, the bite that bites back. නිකම් බොරුවට රිස්ක් එකක් ගන්නේ ඇයි? NDB නියොස් තියෙද්දී රිස්ක් එකක් නැතුව කික් එකේ ෆන් ට්‍රාන්ස්ෆර්ස් කරන්න වගේම චිල් එකේ බිල්ස් පේ කරන්න. වෙළඳ පොලේ හොඳම මිලට වායු සමීකරණ දැන් සිංග වෙතින් මාසික රුපියල් 4033 සිට. පන්දුර 73ක් අවසානයේ ලකුණු 220යි කඩලු 8ක් දෙවි දැන් මොරටු මහ විද්‍යාලයේ කණ්ඩායම. තවත් ලකුණු 62ක් ඕන් පිටපසින් සිටින්නේ පානදුර ශ්‍රී සුමංගල පළමු ඉනිමට වඩා. විහංග මෙන්ඩිස් පන්දු 196කට මුහුණ දෙමින් ලකුණු 56ක් ලබාගෙන තිබෙන්නේ. දැන් ඔහු ඉස්වැස්ම ඉවත් කර නැවත වතාවක් හෙල්මටේ පැලඳ ගන්නවා. ඒ කාරයෙන් වැටි හියන්නේ වේග පන්දවන්නේ පන්දෙම සඳහා නැවත කැදුවල් ලැබ තිබීම. මෙතනේ මෙන්ඩිස් දැන් උත්සාහ කර යුතුයි ලකුණු ලබා ගැනීමේ වේගය වැඩි කර ගැනීමට. මොකද නියත වශයෙන්ම දැන් ලකුණු 220ක් ලබාගෙන ප්‍රබල ස්ථානයක සිටිනවා. තවත් කඩලු දෙකක් පමණයි අතැතිව තිබෙන්නේ. හැකිනම් ඔහුගේ ශතකය ලබා ගැනීමට මම හිතන්නේ එය ඔහුගේ ක්‍රිකට් දිවි අමතක නොවන සිදුවීමක් වන නොවන මොන ඔහුට ශතකයක් සඳහා අපි කියනවා ඩිසර්ව් කියලා. ඔහු සෑහෙන්න වේලාවක් කඩලු බිඳ වැටෙනකොට එක් අන්තයක් ආරක්ෂා කරගෙන පන්දුවට පහර දුන්නා. ඒ වගේම ඉසුරු ප්‍රනාන්දුට අනර්ග සහායක් ලබා දුන්නා. ඔහුගේ ශතකයේ 150ක ගෞරවය අනිවාර්යෙන්ම මෙන්ඩිස් හිමි යුතුයි. ඔහු එක අන්තයක් ආරක්ෂා කරගෙන ඒ පීඩනයේ මනා ලෙස කළමනාකරණය කරගත්ත නිසා තමයි ඉසුරුට රිසිසේ පහර දීලා එම ශතකය ලබා ගැනීමට හැකියාව ලැබුණේ. ඒ වගේම ඔහු ආබාධයකට ලක්වීමෙන් පසු ක්‍රීඩාගාරයේ වෙත ගොස් නැවත නොපෙනියා නම් මේ වෙන විට ඔවුන්ගේ ඉනිම අමාරු වීමට ඉඩ තිබුණා. විශේෂයෙන් ඉසුරු ප්‍රනාන්දුට සහ විහඟ බෙන්ඩිස්ට
ඒ සමරතාවය සෑහෙන උපකාරී වුණා මොරටු මහා විද්‍යාලය යම්කිසි මට්ටමකට මේ ඉනිම තුළ මේ තරගය තුළ රැගෙනීමට. විශේෂයෙන්ම ඒ සේනානායක කණ්ඩායම සහ කොළඹ මහානාම විද්‍යාලය අතර 18 වන රන් මහා සටන ක්‍රියාත්මකයි. කොළඹ SSC ක්‍රීඩාංගණයේදී ඒ සේනානායක කණ්ඩායම ඉනිමාත් හිටුණු ලැබුවා ලකුණු 370ක දෙවන්ත ලකුණු පුරක් නිර්මාණය කරමින් කඩලු 4ක් පමණක් දෙවි. මහානාම විද්‍යාලයේ පිළිතුරු ඉනිම දැන් කඩලු 9ක් දෙවි ලකුණු 232යි. තවත් ලකුණු 138ක වුන් පිටුපසින් සිටින්නේ. නැතැම් විට වුන් ඉක්මනින්ම ඉතුරු කඩුලත් දබා ගත්තොත් නැවත වතාවක් මහානාම කණ්ඩායමට දෙවන වරටත් පන්දුට පහර දීමේ අවස්ථාව උදා කර දීමට ඉඩ තිබෙනවා. ඔබට තව අනාවකයක් කියනනම් එම තරගයක් ජය පරාජයෙන් තොරව අවසන්. අනාවකේ පවන අද දවසේ ඔබ කැමති නැද්ද කණ්ඩායමක ජයග්‍රහණය කරන මට්ටමට අනාවකයක් පළ කිරීමට? මෙම තීරණයක් ලැබෙනවා නම් හොඳයි. ඒත් තරග ක්‍රියාත්මක වෙන විදිහට අපිට පේන්නේ නැහැ ජයග්‍රහණයක් කිසිවෙකුට ලබා ගැනීමට හැකියාවක් ලැබෙවි කියලා. හැබැයි ඉතා හොඳින් මෙම ක්‍රීඩකයන් මේ මහා ක්‍රිකට් තරගවලි පුරාම හොඳින් දක්ෂතා අතරට පැමිණියා. විශේෂයෙන්ම DS මහානාම තරගය ගත්තත් ද්විත්ව ශතකයක් වාර්තා වුණා, ශතකයක් වාර්තා වුණා. ඒ වගේම පානදුර සුමංගල සහ මොරටු මහා විද්‍යාලය අතර මේ 72 වන මහා තරගයේදී ශතක අර්ධ ශතක කිහිපයක්ම ඒ වගේම කඩලු 5 අවස්ථා. මම හිතන්නේ මේ තරුණ ක්‍රීඩකයන් ශ්‍රී ලංකා ක්‍රිකට් අනාගතයට විශාල මම හිතන්නේ දායාදයක් වෙයි. ඔවුන් නිවැරදි ආකාරයෙන් රැක බලාගත යුතුයි. ඉක්මන් ලකුණක් වෙනුවෙන් පිටිකරන නුගලේ පැතිමාරු කර ගන්නවා පසුපස පාදයේ ක්‍රීඩා කරමින්. ලක්දිනුත් කඩුල්ලේ වැඩි වේලාවක් රැඳී සිටීම උත්සාහ දරන්නේ නැහැ. ඔහුත් ඉක්මනින්ම පිටිකරන අන්තය මාරු කර ගැනීමට තමයි උත්සාහ කරන්නේ ඉක්මන් ලකුණු ලබා ගනිමින්. මලින්ද 2-2-2 ඩබල් නෙල්සන් අවස්ථාවක්. ඊයේ සුමංගලිනුවේ ඩබල් නෙල්සන් අවස්ථාව එනකොටත් ඔබයි මමයි තමයි විස්තර ਵਿਚාරයේ යෙදීමින් සිටියේ. බලමු අදවත් කඩුල්ලක් ලබා ගැනීමට පන්දු යවන්නට හැකියාවක් ලැබෙවිද කියලා. ඒ ඔබගේ අනාවකයක්ද නැත්නම් බලාපොරොත්තුවක්? බලමු. මෙන්න දිල්ෂාන්. රෙදිරපාදයේ ආරක්ෂිත පහර. දිල්ෂාන් තමන්ගේ 16 වන පන්දු ආරය නිමා කිරීමට දැන් සූදානම් සිටින ලකුණු 65කට කඩලු දෙකක් තවාගෙන ක්‍රීඩා පිටියේ පන්දු රකින්නන් රැඳවීම තවත් මම හිතන්නේ තරම ආක්‍රමණශීලී ස්වභාවයක් නැහැ. මම හිතන්නේ තවත් කඩලු දෙකක් පමණයි අවශ්‍ය වන්නේ. මම හිතන්නේ තවත් ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවාගෙන පුළුවන් නම් තව පීඩනයක් කෙලගෙන ඉවර කෙටි පන්දුවට පාරක් කෙල්ල කරනවා. ඔව් තමත් හොඳ උත්සාහයක් කෙසේ වෙතත් ලකුණු 4යි. එම ලකුණු 4යිත් වන්නේ වියක බෙන්ඩිස්ට. යාළුවා 74 වන පන්දු ආරය නිමාව දකිනවා මොරටු විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 226යි කඩලු 8ක් දැවි. අලුත් අවුරුද්දට shopping කරන්න, අලුත් ඇඳුම් ගන්න, එන්න shopping mall fashions පානදුර. විශ්ව ලහිරු තවදුරටත් පන්දු යම සිදු කරන්නේ මේ අනෙකාන්තයෙන් කඩලු 5ක් දබාගෙන ඔහුට හොඳ අවස්ථාවක් තිබෙනවා. ඉතිරි කඩලු දෙකක් දබාගෙන හොඳ තුන්වෙනි දශකමක් මේ තරගයේ පුරාවට වාර්තා කිරීමට යෙදින අර්ධ ශතකයක් වාර්තා කළා. අත්දැකීම් බහුලම ක්‍රීඩකයෙක් විදිහට සඳහන් කරන්න පුළුවන් මේ කණ්ඩායම් දෙකෙන්ම. වලින්ද අද මේ විශ්ව ලහිරුගේ දක්ෂතා බලද්දී ඔහු ප්‍රථමයෙන්මේදී අර්ධ ශතකයක් ලබා ගන්නවා. ඒ වගේම පන්දු යැවීමෙන් කඩලු 5ක් ලබා ගන්නවා. ඒ වගේම ඔහු ශ්‍රී ලංකා 19න් පහළ කණ්ඩායම නියෝජනය කර ක්‍රීඩකයෙක්. මෙවැනිම තවත් ක්‍රීඩකයෙක් අපිට මේ මහා තරග වාරයේදී හමු වුණා. ඔබට මතක ඇති මං හිතන්නේ කවුද කියලා.
ටර්සන් විද්‍යාලයේ නායක විහස් තෙවුමික පාරක් එල්ලකිරීමට උත්සාහ කරන්නේ. කෙසේ වෙතත් නිසියාකාරව පිටේ දැවටෙන්නේ නැහැ. පන්දුවේ අවසරයෙන් එක් ලකුණක් කරා ප්‍රතිමාරු කරගන්නවා. විහස් තෙවුමික දැන් ටර්ස්ටන් කණ්ඩායමේ නායකයා මේ තරග වාරය තුල තමත් හොඳ දස්කමක් මේ තරගාවලිය පුරාවට වාර්තා කිරීමට සමත්කම් දක්වලා තිබෙනවා. ලකුණු 227යි කඩළු 8ක් දැවි. මේ කණ්ඩායම් දෙකේ ප්‍රේක්ෂකයන් පාසල් සිසුන් පාසල් මහා තරග සමය කියන්නේ වෙනම මට්ටමක තිබෙන තත්ත්වයක් කියන්නට පුළුවන්. ලසිත තමත් හොඳ සහභාගීත්වයක් දක්වන තිබෙනවා අපිටත් මොරටුවෙන්. ඊයේ දවසේ අපි දැක්කා පාසල් ශිෂ්‍යයන් විශාල ප්‍රමාණයක් මේ තරගය නැරඹීම සඳහා පැමිණ තිබුණා. ඒ වගේම අද දවසේදීත් ආදි ශිෂ්‍යයන්, ඒ වගේම දෙමව්පියන් විශාල ප්‍රමාණයක් ඊයේ දවසට වඩා අද දවසේදී පැමිණ තිබුණා. අපි විශ්වාස කරනවා හෙට දවසේදී එක් දින තරගය පැවැත්වෙනවා 31 වන මහා එක් දින තරගයේ මේ විද්‍යාල දෙක අතර. එයටත් හොඳ දිරිගන්නන්ගේ පැමිණීමක් අපි අපේක්ෂා කරනවා. ඒ වගේම මොරටුව ද සොයිසා ක්‍රීඩාංගණයට පැමිණීමට නොහැකි නිවසේ සිට තරගය නරඹන ඔබට ප්‍රශ්නයක් නැහැ. ThePapare හරහා පන්දුවෙන් පන්දුව සුපහැදිලි දසුන් සමගින් සියලු විස්තර ඔබට සමීප කිරීමට අපි සූදානම්ෙන් සිටිනවා. ඒත් සමගින් 75 වන පන්දු ආරය නිමාව දකින්නේ මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 227යි කඩළු 8කට. Heels Crest Naimeris sausages, the bite that bites back. Chili chili rasa tomato mix එක හිත කස්සනවා. චිලිට රසයෙන් කොල්ල කෙල්ල ටික ස්පයිස් අප් කරනවා. හඳුන්වා දෙන අලුත්ම මාකි සේවරි රසය ශිලී ඩොබිස්කට්ස්. ලකුණු 227යි කඩළු 8යි මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම දවසේදී ඔවුන්ගේ ප්‍රථම ඉනිමයි මේ ක්‍රියාත්මක වන්නේ. ඩයලොග් TV නාලිකාංක 127 ThePapare TV2 හරහා ඔබට අද දවසේදී 72 වන රන්මා සරණ දැක බලා ගැනීමේ අවස්ථාවක් තිබෙනවා. ඒ වගේම thepapare.com වෙබ් අඩවිය හරහා ඔබට සම්බන්ධ විය හැකි පන්දුවෙන් පන්දු විස්තර, ඒ වගේම තරගය පිළිබඳව ප්‍රවීණ විස්තර විචාරකයන් රසක් අපිත් සමගින් සම්බන්ධ වුණා. ඔවුන්ගේ අදහස් සහ මලින්ද ඔබගේ අනාවේකී වගේ දේවල් වලින් මේ මහා තරග රස විඳීමේ හැකියාව තිබෙනවා. ප්‍රබලෙලිමක් දැවි යනවා ඒ අවස්ථාවේදී සාර්ථකයි. දිගින් දිගටම හිසරදයක් වෙමින් පවතිනවා. දැන් මොරටු විද්‍යාලයේ කණ්ඩායමට විශ්ව ලහිරුගේ පන්දු යැවීම. ලක්දිනු ඒ ආකාරයට දැවී යන්නේ ලකුණු 11කට. කුමාරසිරි කඩුල්ල දවාගන්නේ සමවන කුමාරසිරිටයි ඒ කඩුල්ල ලැබෙන්නේ. ඔහුගේ පළමු කඩුල්ල ඒ ආකාරයට දවාගන්නේ ලක්දිනු සඳරෙන්. ලක්දිනු ලකුණු 11කට දැවී යනවා මොරටු මහා විද්‍යාලයේ මේ 9 වන කඩුල්ල බෙදවටනවා ලකුණු 227 දී. මොරටු විද්‍යාලය කණ්ඩායමේ අවසන් පිතිකරු කඩුල්ලට පැමිණෙන්නේ. තමත් විහඟ මෙන්ඩිස් කඩුල්ලේ රැඳී සිටිනවා. ලකුණු 61ක් පන්දු 203කට ඔහු මුණ දී තිබෙනවා. පන්දු අර 75යි පන්දු එකක්. නව පිතිකරු තරුෂ්ක
තවත් ලකුණු 55ක් පිටුපසින් සිටින්නේ දැන්. අවසන් කඩුළු වෙනුවෙන් මේ පිටිකරණු ගිල පිටියේ කාසු වන්නේ. තාමත් ඔත පන්දුව කරන තොදාගේ උප කරන්නේ කුමාරසිරි. විහෙක මෙන්ඩිස්ට සිදුවනවා හැකි උපරමයෙන් පිටිකරණ අන්තය ලබා ගැනීමට. ලකුණු 61ක් ලබාගෙන යොහු සිටින්නේ පන්දු 203කට මුහුණ දෙයි. තවත් පන්දු 4ක් ඉතුරුව තිබෙනවා තරස්කට මේ පන්දු වාරය තුල. කුමාරසිරි ඔහුගේ පළමු කඩොල්ලයි දවා ගැනීමට සමත් වුණේ විශේෂම විශ්ව ලහිරු තමයි. සෑහෙනෝද පන්දයමක නියලුණා මේ දක්වා කඩලු 5ක දබා ගනිමින් තවත් එක් කඩුලක් පමණයි ඉතුරුව තිබෙන්නේ. තරුක්ෂර දැන් තිබෙන්නේ කඩුල්ල ආරක්ෂා කරගෙන නිතරම මෙන්ඩිස්ට පිටිකරන අන්තය ලබා දෙන්න. අත්දැකීම් බහුලම පිටිකරු අද දවසේදී තව එක් කඩුල්ලක් පමණයි පානදුර සුමංගල විද්‍යාලයට අවශ්‍ය. මොරටු මහා විද්‍යාලයේ දබා ගැනීමට වලද මේ තරගයේ දිරිගන්නන් ගැන අපි කතා කරා. තවත් සුවිශේෂී සිදුවීමක් අපි දැක්කා ඊයේ සාත් දවසේදී. අපි ඒක මේ පන්දුවෙන් මේ පන්දුවාරේ නන්තුරුව කතා කරමු. මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම පන්දුවාර 76ක් අවසානයේ ලකුණු 227යි කඩලු 9ක් දැවි. Hey, have you heard about Z? Z. WeKYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the digital youth account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. දැන් විහාග මෙන්ඩේ සෝදානම් මූණ දීමට කොහොමද ප්‍රතිකරුවා දිරිගන්නන් ගැන අපි කතා කරමින් සිටියේ. අපි දැක්කා ලකුණු 100ක් රැස් කරාට පස්සේ ඔහු දෙවි ගියාට පස්සේ දජ දෙකක් හෝ තුනක් රැගෙන ඔවුන්ගේ පාසලේ මිතුරන් පැමිණ ඔහුව ක්‍රීඩාගාරයට රැගෙන යනවා. ඒ වගේම අර්ධ ශතකයක් රැස් කරත් ඒ ආකාරයෙන්ම පිටිකරුව ක්‍රීඩාගාරයට රැගෙන යනවා. ඒ විතරක් නෙමෙයි අඩු ලකුණු සංඛ්‍යාවකට දැවි ගියා. විශේෂයෙන්ම ලකුණු බිඳුවකට දැවි ගියත් ඔවුන් දිරිමත් කිරීම අතහරින්නේ නැහැ. මම හිතන්නේ ඒ ඉතාමත් හොඳ දෙයක්. මොකද මේ සියලු දෙනාම සහෝදරීන් කෙක් වයස් සීමාවන් වල සිටියත් මේ අවසන් පිටිකරුව හිමාෂ් තරුෂ්ක තරග 4කදී එතරම් පිටිකන තත්ත්වතාවන් ගැන ඉදිරිපත් කිරීමක් නැහැ. මොකද ඔහු පන්දු යවණක් විදිහට තමයි කණ්ඩායමේ තුල රැඳී සිටින්නේ. තරම් අවස්ථා ගණනකදී ඔහුට පිටිකනෙන් දායක වීමට අවස්ථාවක් ලැබිලා නැහැ. ඉනිම් 4කදී ලකුණු 1ක් තමයි ලබාගෙන තිබෙන්නේ. හොඳ බලකුණත් ලකුණු 1යි. අපි බලමු අද ඔහුට ඔහුගේ එකේ ලකුණ පසු කර යාමට හැකියාවක් ලැබෙවිද කියලා. ඉදිරිපාදයේ ආරක්ෂිත පහර ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. මෙන්න සුමංගල විද්‍යාලයේ ශිෂ්‍ය නායකයන් මං හිතන්නේ ඔවුන් බොහොම යහුසුලුව රැඳී සිටිනවා. මං හිතන්නේ ඔවුන් අපේක්ෂා කරන්නේ අවසන් කඩුල්ලත් ඉක්මනින් දවාගෙන මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම සියලු දෙනා දවා දීමට. අවසන් කඩුල්ල දවා ගන්න සැනින් ක්‍රීඩා පිටිට තිබීමට ඔවුන් සූදානම්ෙන් සිටින්නේ. තවත් එක් පන්දුවක් විතරව තිබෙනවා. විහඟ මෙන්ඩිස් මේ පන්දුවාරය තුල එකතු ලකුණක් හොට ලබා ගැනීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. බලමු ඔහුට පිටිකරන අන්තය ලබා ගැනීමට හැකි වේවා ලැබෙයිද කියලා. තමත් හොඳින් පන්දුවාරය යොමු කරන අවස්ථාවේදී විශ්ව ලහිරු 77 වන පන්දුවාරයේ ආකාරයට නිමාව දකින්නේ ලකුණු 227යි කඩුළු 9කට. Big match fun, Prima Kottumi Tiyanaka.
අලුත් අවුරුද්දට shopping කරන්න, අලුත් ඇඳුම් ගන්න එන්න shopping mall fashions පානදුර. කුමාරසිරි ක්‍රියාත්මක කරන පන්දුවාරය. හොඳ පන්දුවක් යොමු කරන්නේ. කඩුව රකින්න යම් කිසි ඉල්ලීමක් සිදු කරනවා ස්ටම්ප් කිරීමකට දබා ගැනීම වෙනුවෙන්. නමුත් විනිසුරු නිහඬ ඔහු පැහැදිලිවම සීමායර තුල රැඳී සිටු ආකාරය තමයි දක්නට ලැබුණේ. එවර පිටත අග්‍රේ දැවටුණා. කෙසේ වෙතත් නිරුපද්‍රිතව පතිත වන පන්දුව කුමාරසිරිය අවසන් කඩුල ලබාගත් ක්‍රීඩකයා ඔහු අද පන්දු අර 13යි පන්දු දෙකක් ක්‍රියාත්මක කර තිබෙනවා. ලකුණු 48කට එක් කඩුල්ලක්. එන උඩ පන්දුවකට ඉලීමක් යනවා. අවසන් කඩුල්ලත් හිමිවන්නේ කුමාරසිරියටයි. ඒ අනුව මොරටු මහා විද්‍යාලයේ ඉනිම ප්‍රථම ඉනිම නිමාවට පත්වනවා. ලකුණු 227යි. සියලු දෙනා දැවි පන්දු අර 77යි පන්දු දෙකක් අවසානයේදී. මේ අවසාන කඩුල්ලේ පුනරූපණය. තමත් හොඳ පන්දුවක්. පිටිකරු සම්පූර්ණයෙන් පරාජයට පත්වනවා. පිටත අග්‍රේ වැදුණු පන්දුව තමත් පහසු උඩ පන්දුවක් ලෙස පන්දු රකින්න අතට හිමාෂ් තරුෂ්ක දෙවියන ලකුණු බිඳුවකට අවසන් පිටිකරුව හැටියට විහඟ මෙන්ඩිස් නොදවේ කඩුල්ලේ රැඳී සිටියා ලකුණු 61ක් ලබාගෙන 227 දී සියලුම ක්‍රීඩකයන් දැවියනවා මොරටු මහා විද්‍යාලයේ ඉනිම තුල. විශේෂයෙන්ම මොරටු මහා විද්‍යාලයේ ඉනිම තුල පිටිකරුවන් දෙදෙනෙක්ට පමණයි සැලකිය යුතු මට්ටමේ දස්කම් අතට පැමිණෙන අවස්ථාව උදා වුණේ. ඉසුරු ප්‍රනාන්දු යතුරෙන් ශතකයක් වාර්තා කිරීමට සමත් වුණා. විහඟ මෙන්ඩිස් නොදවි ලකුණු 61ක් වාර්තා කිරීමට සමත් වුණේ. ඇරෙන්නට අනුකූල පිටිකරුවන්ට එතරම් සාර්ථකත්වයක් පිටින් තම කණ්ඩායමට ලබා දීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. පන්දු යැවීමේදී විශ්ව ලහිරු ඊටමත් සුපිරි පන්දයක දියදුන කඩුළු 5ක දස්කමක් වාර්තා කරමින් මෙන්න හතර සීමාව රැඳී සිටි ඒ ප්‍රේක්ෂකයින් ඒ ශිෂ්‍යයින් පැමිණෙනවා දැන් ක්‍රීඩාංගණයේ මැද්දට. මේ තමයි ඔවුන්ගේ උද්‍යෝගය. 72 වන රන් මහා සටන මේ ආකාරයෙන් වර්ණවත් වනවා. ශතක අර්ධ ශතක කඩුළු 5 අවස්ථා මේ සියල්ලගෙන්ම අද දවසේදී මේ 72 වන රන් මහා සටන වර්ණවත් වන ආකාරයක් අපිට දැක් ගැනීමට හැකියාවක් ලැබෙනවා. විශේෂයෙන්ම පළමු දිනේදී අර්ධ ශතක ත්‍රිත්වයක්, දෙවන දිනේදී අර්ධ ශතකයක් සහ කඩුළු 5 අවස්ථාවක් වාර්තා වුණා. මොරටු මහා විද්‍යාලයේ පළමු ඉනිම තුල ලකුණු 227කට යොන් සීලම ක්‍රීඩකයන් දැවී ගියේ. විහඟ මෙන්ඩිස් ආරම්භක පිටිකරුවෙක් හැටියට පිටියට පැමිණ නමුත් පිටිය මැද ඔහු තරමක ආබාධයකින් පෙළීමෙන් පසු නැවත වතාවක් ක්‍රීඩාගාරය හැරී ගියා. ඉන් අනතුරු නැවත වතාවක් ඔහු පිටියට පැමිණ ඉසුරු ප්‍රනාන්දු සමගින් නැවත වතාවක් ඉනිම ස්ථාවර කිරීමට සමත් වුණා. ඉසුරු ප්‍රනාන්දු අගන ශතකයක් වාර්තා කිරීමට සමත් වුණා. පන්දු 124කින් ලකුණු 107ක් ලබා ගැනීමට සමත් වුණේ. විහඟ මෙන්ඩිස් නොදවි ලකුණු 61යි. නිමිෂාන් ලකුණු 18යි. ලක්දිනු ලකුණු 11යි. ඇරෙන්නට අනෙකුත් එකදු පිටිකරුවෙකුට හෝ ලකුණු 10 සීමා පසු කර යාමට අවස්ථාවක් ලැබුණේ නැහැ. ඒ ආකාරයට පන්දු 77කුත් පන්දු 3කදී මොරටු මහා විද්‍යාලයේ පළමු ඉනිම ලකුණු 227කට සීමා කිරීමට ශ්‍රී සුමංගල පන්දියවන්නන් සමත් වුණා. පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ පන්දු යැවීමේ බලෑනිය ඉතාමත් සාර්ථකයි අද දවසේදී. එහි වැඩි ගෞරව හිමිවන්නේ විශ්ව ලහිරුට. ඔහු කඩුළු 5ක් බෙදහෙලීමට සමත් වනවා. දවසේදී පන්දු වාර 30ක් ක්‍රියාත්මක කරා. ලකුණු 63ක් පමණයි ප්‍රතිවාදී කණ්ඩායමට ලබා දෙන්නේ. එයට නිලකුණු පන්දු වාර 8ක්ද ඇතුළත් වෙනවා. කඩුළු 5ක් ලබා ගත්තා ලහිරු. ඔහුට අනගි සහායක් ලබා දෙනවා දිල්ෂාන්. ඔහු පන්දු වාර 16ක් ක්‍රියාත්මක කරනවා. අද දවසේදී ප්‍රථම කඩුළු 2 ලබා ගත්තෙත් ඔහුයි. ඒ වගේම කුමාරසිරිත් අවසාන කඩුළු 2 ලබා ගන්නවා. ඒ වගේම ජයවර්ධනට එක් කඩුල්ලක්. ඒ ආකාරයෙන් තමයි ශ්‍රී සුමංගල පන්දු යැවීමේ බලෑනිය අද දවසේදී මෙම කඩුළු 10 ලබා ගන්න. ඒ අනුව මොරටු මහා විද්‍යාලයේ ප්‍රථම ඉනිම ඒ ආකාරයෙන් වෙන මයිදානයේ මේ ඉසුරු ප්‍රනාන්දු පිටිය සිසාරා පහරවල් එල්ල කරා. තාමත් අලංකාර පහරවල් කිහිපයක් මොහුගේ ඉනිමට අන්තර්ගත වුණා. ඒ වගේම මෙන්ඩිස් තන්තේ සිට ඔහුට ඉතාමත් හොඳ සහයෝගයක් ලබා දුන්නා. මේ ඔහුගේ ශතකය සම්පූර්ණ කරගත් අවස්ථාව අද ඔහුට අමතක නොවන දිනයක්. 72 වන මේ මහා තරගයේ ප්‍රථම ශතකය ඔහු ලබා ගන්නේ මම හිතන්නේ එකම ශතකය වීමේ
අවස්ථාවක් තියෙනවා. අලංකාර 6 පහරක්. ඒ වගේම විශේෂයෙන් කතා කර යුතු මෙන්න උඩ පන්දුව දිල්ෂාන්ගේ මම හිතන්නේ ජාත්‍යන්තර මට්ටමේ උඩ පන්දුවක් ඔහු රැකගත්තේ. ප්‍රශ්නයක් නැහැ. ඉදිනේ සාර්ථකම් පිටිකරුගේ කඩුල්ලයි ඔවුන් දවාගත්තේ. ඉන් අනතුරුව එකාන්තයක විහඟ මෙන්ඩිස් තනිව හුදකලා සටනක නිරත වුණා. ඔහු අර්ධ ශතකයක් වාර්තා කිරීමට සමත් වුණා. කෙසේ වෙතත් අනිත් අන්තයෙන් දිගින් දිගටම කඩුළු බිඳ වැටීම නිසා ඔහුට පීඩනයේ හරික ආකාරව කළමනා කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. ඔය ආකාරයට මේ අවසන් කඩුළු කිහිපය පිටවටන ආකාරය විහඟ මෙන්ඩිස් නොදවි කඩුල්ලේ රැඳී සිටියා. නමුත් අනෙක් අන්තයෙන් පසුපිළ පිටිකරුවන් දවා ගැනීමට විශ්ව ලහිරු සහ කුමාරසිරි සමත්කම් දැක්වා අවසන් පන්දු ආර කිහිපය තුළ විශ්ව ලහිරුවේ අතරතුර ඔහුගේ කඩුළු පහේ අවස්ථාව වාර්තා කිරීමට සමත් වුණා. ලක්දිනුත් තරමක උත්සාහයක් නිරත වුණා ඉක්මන් ලකුණු කිහිපයක් ලබා ගැනීමට. අතරේ පහර දෙකක් පිට එල්ල කළා. නමුත් ඉන් අනතුරුව ඔහුටත් නැවතත් ක්‍රීඩාගාරයට හැරී යාමට සිදු වුණා. විහඟ මෙන්ඩිස් හොඳින් ඉනිම ගොඩනගා ගැනීමට සමත් වුණා. තරමක මන්දගාමී ඉනිමක්. නමුත් වටිනා ඉනිමක් වශයෙන් සඳහන් කරන්න පුළුවන් මොරටු මහා විද්‍යාලය පැත්තෙන් ගත්තම අවසන් කඩුලේ ආකාරයට පිටවැටුණේ ලකුණු 227කට යනුව මොරටු මහා විද්‍යාලයේ ඉනිම සීමා කිරීමට පානදුර ශ්‍රී සුමංගල ක්‍රීඩකයන් සමත් වුණා. දැන් තරගයේ සමස්ත සාරාංශය පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ පළමු පන්දුර පහර දුන්නේ මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායමේ ඇරවීමෙන් ලකුණු 282යි කටළු 8ක් දෙවි. ඉනිමත් වීමටයි තීරණය කළේ. එහිදී ගායත්‍ර අගනා ඉනිමක් දියත් කළ ලකුණු 84ක් වාර්තා කරගමින් එතෙකම එරංග ලකුණු 64යි එතෙකම විශ්ව ලහිරු අර්ධ ශතකයක් වාර්තා කිරීමට සමත් වුණා. අර්ධ ශතක තෘත්වයක් වාර්තා වුණ ආකාරයට සංජන සෙනවිරත්න සහ දිලංජන තමයි පන්දුවෙන් දස්ගමතට පැමිණි කඩළු දෙක බැගින් දවා ගනිමින් මොරටු මහා විද්‍යාලයේ පිළිතුරු ඉනිම මේ ආකාරයට ලකුණු 227කට සියලුම ක්‍රීඩකයන් දැවී යන්නේ. ඉසුරු ප්‍රනාන්දු ලකුණු 107යි අගනා ශතකයේ වාර්තා කළා. තමත් වේගවත් ඉනිමක් වශයෙන් සඳහන් කරන්නට පුළුවන්. විහඟ මෙන්ඩිස් නොදුවි ලකුණු 61ක් වාර්තා කිරීමට සමත් වුණා. පන්දු 209කින් පන්දු යෑමේදී විශ්ව ලහිරු අගනා පන්දු යෑමක නිරත වුණා. කඩළු 5ක් දවා ගැනීම. ඊට අමතරව කුමාරසිරි සහ දිල්ෂාන් කඩළු දෙක බැගින් දවා ගැනීමටත් සමත් වුණා. දැන් මොරටු මහා විද්‍යාලයේ පළමු ඉනිමේ ලකුණු 55ක් පිටුපසින් සිටින යන ශ්‍රී සුමංගල විද්‍යාලයේ පළමු ඉනිමේ හොඳ ඉදිරියක් ලබා ගැනීමට සමත්කම් දක්වා තිබෙනවා. ශ්‍රී සුමංගල විද්‍යාලයේ මේ වන විට ලකුණු 55ක් ඉදිරියෙන් සිටමින් ඔවුන්ගේ දෙවන ඉනිම ආරම්භ කිරීමට සූදානමින් සිටින්නේ. අපි බලමු ඔවුන්ගේ දෙවන ඉනිම කොයි ආකාරයෙන්ද ක්‍රියාත්මක කරන්න කියා. දිනේ වැඩි ගෞරව ලබා ගත්ත සුමංගල විද්‍යාලයේ කණ්ඩායම අපි බලමු ඔවුන්ගේ දෙවන ඉනිමෙන් ගෞරව දිනා ගැනීමට හැකියාව ලැබෙයිද කියලා මේ විරාමයෙන් අනතුරු. Joseph's versus St. Peter's 50th one-day encounter. 6th April at SSC. Live on the Papare TV HD, Dialog View app and ThePapare.com, Sri Lanka's #1 sports channel. The Dialog Big Match season reignite, powering the champions of tomorrow. 30 schools, 15 titles, island-wide. Catch the action live on the Papare TV HD, Dialog View app and ThePapare.com. Powering the champions of tomorrow. Dialog, the future today.
ක්‍රිකටර්ස්ලාට අපි ජොබ් එක ගන්නකොට මේක අපි මේ ක්‍රෙඩිට් එකක් ගන්න කරන එකක් නෙවෙයි. ඔබ හිතනවාද අනාගතයේ කාලේ හොඳ කාලයක් වෙයි කියලා ක්‍රිකට් කරන්න? මම මයිලා කිව්වා මම මයිලට හොඟක් රෙස්පෙක්ට් කරනවා. මයිලට හොඳ අයි එකක් තියෙනවා ප්ලේයර්ස්ලා. ෆයින් ටියුන් කරගන්න. අපිට හොඳ දැන් ප්ලේයර්ස්ලා 24ක් විතර ඉන්නවා. මේකේ හරි බැලන්ස් එකක් හදාගන්න. ලෙජන්ඩ්ස් වැඩසටහන තුළින් ශ්‍රී ලංකා ක්‍රිකට් ඉතිහාසයේ සුප්‍රසිද්ධ නාම කීපයක් අප ඔබ ආලින්දයට පෞද්ගලික දිනවල ගෙනාවා. අද දින අප අමුට පැමිණෙන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් ඉතිහාසයේ ටෙස්ට් තරඟයක ඉනිමකදී කඩලු 5ක් ලබාගත් පළවන වේග පන්දු යවන්නා. ඔහු අශාන්ත ඩිබෙම. අයබෝන් අශාන්ත. අයබෝන් එක්ස්. අශාන්ත 80 දශකයේ ගැන කතා කරද්දී වේග පන්දු යවන්නන්ගේ පාරදීසයක් වෙලා තිබුණේ බටහිර පොදු කණ්ඩායම ගත්තොත් එම ජොයල් ගාන, මැල්කම් මාර්ෂල්, මයිකල් හෝල්ඩින් ඔස්ට්‍රේලියාවේ, ඩෙනිස් ලිලි නවසීලන්තේ, රිචඩ් ඇඩ්ලි, පාකිස්තානයේ ඉම්රාන් ખાન බොහෝ වේග පන්දු යවන්නන් සිටියා. මේ අතරින් අපිට පොඩ්ඩක් කියනවාද ඔබගේ ප්‍රියතම වේග පන්දු යවන්නා උනේ කවුද කියලා? මගේ නම් ඇත්තටම ප්‍රියතම වේග පන්දු යවන්නා දෙන්නෙක් හිටියා. ඇත්තටම රිචඩ් ඇඩ්ලි සහ ඩෙනිස් ලිලි තමයි මගේ. මොකද මම ඒගොල්ලොන්ව තමයි හුඟක් වෙලාවට මොඩල් කරන්න හැදුවේ. මොකද ඒගොල්ලොන්ගේ ඇක්ෂන් එකයි ඒගොල්ලොන්ගේ ඉරියව් මං හිතන්නේ මට හුඟක් කුඩා කාලේ බලන් ඉන්නකොට මට හුඟක් ආසාවක් තිබ්බා. ඉතින් ඒගොල්ලෝ තමයි මං අර රෝල් මොඩල් එකක් හැටියට වගේ බලනකොට ඩෙනිස් ලිලි සහ රිචඩ් ඇඩ්ලි තමයි මට රෝල් මොඩල් එකක් හැටියට මම පොඩි කාලේ ඉඳන් බැලුවේ. දැන් ඔබ මංගල ටෙස්ට් තරඟේ පළමුවන පන්දු යවන්නේ ඔබ ඒ තරඟේ පළවෙනි ඉනිමේ කඩලු 4ක් ලබා ගන්නවා. මතකද කඩලු 4? ඔව් මට මතකයි. පළවෙනි කඩුල්ල ජෙෆ් කුක්, දෙවෙනි එක ග්‍රෑම් ගූච්, තුන්වෙනි එක ටැවරේ, හතරවෙනි එක ඉයන් බෝතම්. මට මතකයි 4ක්. ඔව්. ඉයන් බෝතම් කියන්නේ ඒ දවස්වල ක්‍රීඩාවේ පතාක යෝධෙක්. 81 ඇෂස් තරගාවලියෙන් පස්සේ ඔහුව ගණන් ගැනුනේ සුපිරි ක්‍රීඩකයෙක් හැටියට. මේ කඩලු අතරින් ඔබට ඉමහත් සතුටක් ගෙනත් දුන් කඩලු කුමක්ද? මම හිතන්නේ පළවෙනි කඩුල්ල තමයි. මොකද මම හිතන්නේ පළවෙනි ටෙස්ට් තරඟයේ ක්‍රීඩා කළා, පළවෙනි ටෙස්ට් පන්දුව යවලා පළවෙනි ටෙස්ට් විකට්ටුව ලබා ගැනීම මම හිතන්නේ මට ඒක ඒ කියන්නේ ලොකු සතුටක්. මොකද ඒක මම හිතන්නේ කාටත් ආපහු කරන්න බෑනේ. ඒක කියන්නේ පළවෙනි ටෙස්ට් එකේ පළවෙනි බෝලේ දාලා පළවෙනි විකට් එක ගන්න මට වාසනාවක් ලැබුණා ඒ අවස්ථාව. ඉතින් මම මේ අවස්ථාවෙන් ප්‍රයෝජනයක් අරගෙන ඒ පළවෙනි කඩුල්ල ලබා ගැනීම තමයි මම හිතන්නේ හුඟක්ම මට සතුට වෙන්න පුළුවන් කාරණයක්. වැඩියෙන්ම තිබුණේ පළවෙනි ටෙස්ට් තරඟයට යනකොට සතුටක්ද පීඩනයක්ද? නෑ ඇත්තටම අපි සතුටින් ගියේ. මොකද ඒ වෙලාවේ අපිව නිකන් ගණන් අරන් තිබ්බේ නිකන් අන්ඩර්ඩොග්ස්ලා කියලා. ඒ කියන්නේ අපිව වැඩි ගණන් ගත්තේ නෑ. ඒ කියන්නේ අපිට මං හිතන්නේ අපි සෑහෙන හොඳින් ක්‍රීඩා කරාට අපිව ජාත්‍යන්තර මට්ටමේ නිකන් ලදුරු තත්වයක තමයි ඒගොල්ලෝ හිතාගෙන හිටියේ. හැබැයි මං හිතන්නේ අපි පළවෙනි ටෙස්ට් තරඟෙත් අපි ඉතා පළවෙනි දවස් 3ෙම අපි හොඳටම ක්‍රීඩා කරා. අපිට හොඳ chance එකක් තිබ්බා. මම ලකුණු 300ක් වගේ ප්‍රමාණයක් අපිට දෙවනි ඉනිමේ ලබා ගන්න තිබ්බා නම් මං හිතන්නේ අපේ දඟපන්දු යවන්නන් එක්ක අපිට ඉන්දියාව මේ එංගලන්තේ අපිට හොඳ තර්ජනයකට එල්ල කරන්න තිබ්බා. අවාසනාවට අපි 4 වෙනි දවසේ උදේ මම හිතන්නේ කඩුළු 7ක් ගියා රන්ස් 10කට විතර. ඔව් ඒතරම ලකුණු පූර්ව මතක් කරා නම් එහෙම ශ්‍රී ලංකාව නම් ලකුණු 218ක් ලබා ගන්නවා පළවෙනි ඉනිමේ. එංගලන්ත කණ්ඩායම ලබා ගන්න ලකුණු 223යි. දෙවෙනි ඉනිමේ හොඳ ආරම්භයක් ලබා ගන්නවා. 113ට එක කඩුල්ලයි අන්තිමේදී ඔබ කිව්වා පරිදි ඉනිංස් එක කොලැප්ස් වෙනවා. මම හිතන්නේ අත්දැකීම් අඩුකම මේකට හේතුණයි කියලා ඔබ හිතනවාද? මං හිතන්නේ ඔය අත්දැකීමුත් තියෙන අනිත් එක තමයි මං හිතන්නේ රෙක්ස් උගක් වැදගත්ම දේ මං කියන්නේ දිනන එක ඒක හැබිට් එකක්. ඒ කියන්නේ ඒක දිනන්න ඒක ඒ ක්‍රමය ඒකත් මේ යම්කිසි දක්ෂතාවයක්. ඉතින් අපි හුඟක් වෙලාවට ඒ කාලෙදී අපි හුඟක් ළඟට ඇවිල්ලා මැච් පරදිනවා. ඒ කියන්නේ මැච් එක දිනන්න පුළුවන් අවස්ථාවේ ඉඳන් අපි මැච් පරදිනවා. ඉතින් ඒ අර දිනන හැබිට් එකට අපි ඇවිල්ලා හිටියේ නෑ. ඉතින් මම හිතන්නේ තුන්වෙනි දවසේ අපි 150 ගානකට විකට් 3ක් තිබ්බේ. ඉතින් ඇත්තටම තව අපි 150ක් ඒ ඉතුරු කට්ටිය ගත්තා නම් අපිට එංගලන්තේ ලොකු පීඩනයකට දාන්න තිබ්බා. හැබැයි මම හිතන්නේ ජෝන් එම්බියුරි සහ අන්ඩර්වුඩ් බෝලෙත් දඟ කැවුණා. ඉතින් අපි
පොඩි ලකුණු ගානකට මම හිතන්නේ අන්තිමට ඒගොල්ලන්ට 160ක්ද 70ක්ද ගහන්න තිබ්බේ. ඒ වගේම අශාන්ත මුල් කාලේ 80 දශකයේ ජාතික කණ්ඩායමේ ගොඩක් අය වැඩ කළේ මහරජා ආයතනයේට. ක්‍රීඩකින් සමම මේ එකට ඉඳීම එකට සේවා කරන ආයතනයේ සිටීම සහ එකට පුහුණු වීමට කිරීමට ලැබීම සහ මර්කන්ටයිල් තරඟයකට සමග ඒ බැඳ ගන්නා සමන්තියාව මේ දේවල් ඔබට කණ්ඩායමේ සාමූහිකත්වය රැක ගැනීමට උදව් උපකාර වුණාද? ඔව් අනිවාර්යයෙන්. මොකද මම හිතන්නේ මේ මහරජාගේ මම හිතන්නේ ශ්‍රී ලංකාවට සෙල්ලම් කරපු කට්ටියගෙන් මම හිතන්නේ 75ක් විතර හිටියේ මහරජා ආයතනයේ. ඉතින් ඒ වගේම දුලිප් මෙන්ඩිස් 83 ඉඳන් එයා නායකත්වය දැරුවා. එයා හිටියා. එතකොට සිදත් හිටියා. මම හිටියා. එතකොට හුඟක් රොමේෂ් වැඩ කරා, රොයි වැඩ කරා. ඒ වගේ හුඟ දෙනෙක් වැඩ කරා. රසල් ලාම හිටියා. ඒ වගේ හුඟ දෙනෙක් මේ මහරජා ආයතනයේ හිටියා. ඉතින් ඒ වෙලාවේ අපි ඔක්කොම එකට හිටීම මම හිතන්නේ අපිට අපේ සුවදතාවයට හුඟක් හොඳයි. මොකද ඇත්තටම අපි එක එක්කෙනාම හොඳට අඳුරනවා. ඉතින් ඒ හින්දා අපිට ප්‍රැක්ටිස් ගියාම වුණත් මැචස් වලට ගියාම වුණත් අපි හුඟ දෙනෙක් අනිත් එක ඒ කාලෙත් ක්ලබ්ස් උත් තිබ්බේ හුඟක් අඩුවෙන් රෙක්ස්. ඒ වගේම ඉතින් අපි හුඟක් වෙලාවට බ්ලූම්ෆීල්ඩ්, NCC, CCC, SSC තමයි හුඟක් වැඩිපුර ඒ ශ්‍රී ලංකාවට සෙල්ලම් කරපු ප්ලේයර්ස්ලා හිටියේ. ඉතින් ඒ ක්ලබ්ස් අතර අපේ හොඳ සුහදතාවයක් තිබ්බා. ඉතින් මේක මහරජාගේ වැඩ කරපු එකත් මම හිතන්නේ ඒක ලොකු දෙයක්. මොකද ඒ කාලේ ක්‍රිකටර්ස්ලා මේගොල්ලොන් ගත්තේ මේ ජොබ්ස් වලට ක්‍රිකට් සෙල්ලම් කරන්න තමයි. මොකද මර්කන්ටයිල් එක ඒ කාලේ හරි ලොකු ටූර්නමන්ට් එකක්. ටොබැකෝ මහරජාස් කිව්වම ඒක නිකන් බ්ලඩ් මැච් එකක්. එතකොට අශාන්ත ඔබෙන් ඒ වගේම අහන්න කැමති 82 ටෙස්ට් වරම් ලැබිලා මාස කිහිපයක් ගියාට පස්සේ කැරලිකාර සංචාරය තියෙනවා දකුණු අප්‍රිකාවට රිබෙල් ටුවර් එක. යම් මේකින් ටෝනි ඕපාත ඔබට කතා කරාද මේ කැරලිකාර සංචාරයට සහභාගී වෙන්න කියලා? ඔව් ඇත්තටම 82 මම ගියා මේ ලැංකිෂයර් ලීග් එකේ සෙල්ලම් කරන්න මේ පාකිස්තාන් සංචාරයෙන් පස්සේ. කියන්නේ ඉංගලන්තේ අපි සෙල්ලම් කළා. අපි ගියා පාකිස්තාන වලට ටෙස්ට් මැච් 3ක් සෙල්ලම් කරා. ඊට පස්සේ ඇවිල්ලා මම අප්‍රේල් මාසේ මම ගියා ලැංකිෂයර් ලීග් එකේ සෙල්ලම් කරන්න රැම්ස් බොටම් කියලා කණ්ඩායමකට. මට මතකයි එක මැච් එකක් ගහන වෙලාවේ මම දැක්ක ටෝනි ඕපාත ඇවිදගෙන එනවා මැච් එකට. ඉතින් මම ඒ වෙලාවේ දැනගෙන හිටියේ නෑ මේ ටුවර් එකක් ගැන. ඉතින් මැච් එක ඉවරලා ඇත්තටම ටෝනි මට කතා කරලා කිව්වා මේමයි අපි සවුත් ඇෆ්‍රිකාවට යන්න මේ ටීම් එකක් අරන් යනවා. ඔයා එන්න කැමතිද කියලා. ඉතින් මම ඒ වෙලාවේ ටෝනිට කිව්වේ මම ඇත්තටම දැන් මම මගේ ටෙස්ට් මේ මැචස් පටන් අරන් විතරයි. මට ඒ වෙලාවේ අවුරුදු 22ක් තමයි වයස. මං කිව්වා ඉතින් මම ගියොත් මට ඊට පස්සේ සෙල්ලම් කරන්න හම්බෙන්නේ නැහැ. අනිත් එක ඇත්තටම අපි ඒ කාලේ සෙල්ලම් කරේ රෙක්ස් හුඟක් රටට සෙල්ලම් කිරීමේ තිබ්බ ගෞරවය. කියන්නේ සල්ලි කියන එක අපි එච්චර ඒ කාලේ සල්ලි එච්චර තිබ්බේ නැහනේ. හැබැයි ඒ සෙල්ලම් කරන රටට ගහන එකේ අර තොප්පිය ඇඳගෙන ෆීල්ඩ් එකට බහින එකේ තිබ්බ ගෞරවයට තමයි අපි හුඟක් සෙල්ලම් කරේ. ඉතින් මම එයාට කිව්වා ඉතින් මට නම් ඉන්න බෑ. මොකද මම ආවොත් මට ආපහු මේ ශ්‍රී ලංකාවට ක්‍රිකට් සෙල්ලම් කරන්න බෑ කියලා. ඉතින් ඊට පස්සේ එයා කිව්වා එනම් කාර්යයක් නෑ. හැබැයි ඒගොල්ලෝ ටීම් එකක් අරන් යනවා කියලා. ඉතින් මං කිව්වා ඒගොල්ලන්ට සුබ පතලා මං කිව්වා මට නම් එන්න බෑ කියලා. කොපමණ මුදල් ප්‍රමාණයක් කතා වුණාද? මට නම් මතක නෑ. ඒ කාලේ මම ඉතින් ලොකු මුදල් ඒ කියන්නේ අපි බලනකොට ඒ කාලේ මුදල් ප්‍රමාණය ලොකු මුදල් ප්‍රමාණයක් ඒගොල්ලෝ කිව්වා අවුරුදු 2කට තමයි යන්නේ. ඉතින් අවුරුදු 2කට රුපියල් වලින් බලනකොට ඒ කාලේ ලොකු මුදලක්. හැබැයි ඉතින් මට තේරුණේ මම ගියා නම් මට එතනින් මගේ ක්‍රිකට් ජීවිතේ ඉවරයි. ඒ හින්දා මම මුදල ගැන බැලුවේ නෑ. මම ඇත්තටම කිව්වා මට යන්න බෑ. මොකද මට ශ්‍රී ලංකාවට ක්‍රිකට් සෙල්ලම් කරන්න ඕනින්ද කියලා. ඒ වගේම සුවිශේෂ දෙයක් තමයි මහරජා ආයතනට සේවය කරපු කිසිම ක්‍රීඩකෙක් වගේ ගියේ නෑ ඒ රිබෙල් ටුවර් එකට. හේමන්ත වික්‍රමරත්න ඇරෙනකොට මොකක් කරේ ඒකට විශේෂ හේතුවක් තිබුණාද? මං හිතන්නේ එකක් ඇවිල්ලා අපේ බොස් මිස් රාජමහේන්ද්‍රනුත් ඒ කියන්නේ අපිට මහරජාගේ අපිට හොඳ ක්‍රිකටර්ස්ලාට හොඳට සැලකුවා. ඉතින් මං හිතන්නේ බොස්ටත් ඕනලා හිටියේ අපේ මහරජා ක්‍රිකට් සෙල්ලම් කරන කට්ටිය පුළුවන් තරමක් ශ්‍රී ලංකාවට. අනිත් එක
අපි යනවා නම් ඒ වගේ ටුවර් එකකට අනිවාර්යෙන් අපි බොස්ට කියන්න වෙනවා. ඉතින් මං හිතන්නේ ඒ වෙලාවේ අපේ බොස් අපිට කියයි කියලා යන්න කියලා. එයා හුඟක් වෙලාවට කියයි යන්න එපා කියලා. මොකද එයා දන්නවා අපි ගියොත් අපිට මර්කන්ටයිල් ගහන්නත් බෑ, ශ්‍රී ලංකාවට ගහන්නත් බෑ. ඉතින් ඒ හින්දා මං හිතන්නේ ඒ බොස්ට තිබ්බ එච්චර උනන්දුවක් Live action coming to you here from the Moratuwa International Cricket Stadium. Moratu Maha Vidyalaya taking on Sri Sumangala here at the 72nd Battle of the Goals. A formidable total up front by Sri Sumangala, 282 in their first innings, followed by a 228 by Moratu Maha Vidyalaya. The crowds are in, the batsmen and the fielders are ready for a cracking third innings display here at the International Cricket Stadium. The openers are in for Sri Sumangala College on the back of an immaculate 100 by Isuru Fernando, brother of Nishan Madushka, earlier in the day, followed by an ably supported act by Vihanga Mendis of Sri Sumangala Vidyalaya. The 72nd Battle of the Goals happening live at the Moratuwa International Cricket Stadium. To start off proceedings for Moratu Maha Vidyalaya, it's Sandaket running in from the press box end, and straight away off the act, cut behind a point. Joining me in the commentary box this afternoon, Haritha. Good afternoon, Yusuf. Yeah, we are looking for some fireworks. Not that they will set a target, but just a preamble for the one-day game coming up tomorrow. Definitely, I think they've taken the first innings credits for themselves. Sri Sumangala Vidyalaya dismissing Moratu Maha Vidyalaya with a deficit of 54 runs. They'll definitely look to make use of the opportunity for tomorrow's one-day game, and the same strip being used for the one-day game. Haritha, your thoughts on that as we go off for action tomorrow? No idea. Could say that. A lot expected to happen tomorrow with the fans coming in. The 72nd Battle of the Goals. Yeah, it'll be party time for almost everybody in and around. It'll be Easter Sunday. End of the Holy Week. Opening the batting, Krishan Erang for Sri Sumangala Vidyalaya. Shorter delivery, cut behind point. The fieldsman will cut it off. Just a single to the total. And from the other end, opening the batting for Sri Sumangala Maha Vidyalaya is Duranka Silva, a top scorer of 138 this season at a strike rate of 94.96 at an average of 37.6, and that strike rate quite good for the schools cricket arena. Haritha, you're expecting a great cracker of a match tomorrow? Yeah, this is a strong attacking lineup for the Panadura school. The new ball drifting down the leg side. Sandaket not really up to lines yet. He's not hitting those expected targets as of yet. Taking his time to get into the groove here at Moratuwa. Hint of swing, the ball going down the leg side. Somewhat of a fraction of a second late delivery on that occasion. Sandaket Lakhdunu. Change of angles for him. The ball still keeps going down the leg side. If he bowls in that fashion tomorrow, the umpires will have enough aerobics. Definitely getting the cardio in. Hands will have to spread. You reckon both these teams will be looking at these last 2 hours as a tryout for tomorrow, Haritha? Definitely the batting side. They would want to get
confidence boosting batting performance. Bit of a noise, but the umpire signals no ball. I reckon there was an edge on it, Haritha. No ball called. Even if there was edge, null and void. He was trying for an extra yard of pace. Even in this beating heat, running and pushing through. Good jump, but too far in front. He had lost direction very badly right through that over Yahampat. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Vibe account from Commercial Bank for the youth who think beyond limits. Live images brought to you from the 72nd Battle of the Goals by Sri Lanka's #1 sports channel, ThePapare.com, bringing you live action from sporting March Madness across this entire 4-5 week span. Images from Jaffna, the south, the Central Hills, and live today from Colombo. The 50th one-day encounter between St. Joseph's College and St. Peter's College coming up on the 6th of April. So a lot of action happening across these last 2 weeks of March Madness. Saints will go marching right through the day. A lot of people from abroad expected to be at the ground. Ball skidding through. It's been some beating heat here across these 2 days, Haritha. The fatigue is bound to settle in, and how much that will have an effect on tomorrow's one-day game, we'll have to wait and see. Nishita Dilanjana. He'll continue from the press box end. I beg your pardon, from the Katubad end. Clear exertion by Nishita Dulanjana to get that ball quick onto the batsman, but to no avail as he bumps it short and cut behind. Point for 4 by Eranga. 4 more runs to the Sri Sumangala total as they move on to 8. Nishita Dulanjana visibly putting in some effort to get that ball quick through to the batsman, but making it short too much as he cuts it behind for 4. The openers put on 67 runs together in the first innings. One of 3 half centurions, Eranga. Yeah, if you take the first 2 overs, there's a sense of urgency and a sense of intent. 5 for 21, his best figures, 38 wickets, that's a lot. Very understandable by the skipper deciding to bring him on with the new ball. Yeah, his economy rate is very good, under 2.5. Good numbers at schoolboys level. Once again, the ball skidding through, not doing too much. Silva will get behind that. Earlier in the day, the Sri Lanka women's team edging past the English women, Haritha. The Tri-Nation Series, the under-19 girls finally getting some opportunity and exposure. Yeah, I think that's the important part of it.
think Sri Lanka cricket will be very pleased at the very last moment. They somehow got the national television to cover the games and see what it has done. A historic back-to-back victories against Australia and England under 19 women. Never heard of. And most of them are from the outstations, and that's the good part. The bad part is that the matches are being played in deep south and very little attendance. People should actually go and support these young lasses. Definitely, I think these results will help garner in the crowd going across the border for Sri Lanka. Sandaket will continue from the press box, and a shorter delivery doesn't really connect much of it, and the fielder at short mid wicket will collect it. First blood for Moratu Maha Vidyalaya. That was Apuhami, the skipper. Good catch running behind. Very first ball of the third over, as you said, Haritha, earlier in the over, trying to show some intent and aggression. Ranga had a very good first innings outing. He had eyes lit up seeing the shorter ball, but the ball had come onto him too quickly. And just connecting the top of the bat, Krishane Ranga will depart for 8 of 9. Sri Sumangala College 9 for 1. Introducing Sri Lanka's biggest Google TV collection from Singha. Endless entertainment is now at your fingertips with many more options to explore. Millions of shows, movies and games, plus all your favorite streaming apps in one place. Choose from global brands and experience tomorrow's entertainment today with Google TV from Singha. Moratu Maha Vidyalaya drawing first blood with Krishane Ranga departing. Rusit Jayawardena was one of the key spin bowlers for Sri Sumangala as they were bowling. He'll have to do a job now, definitely trying to use this as an opportunity to get those juices flowing for tomorrow's one-day encounter. Live action coming to you from ThePapare.com here tomorrow morning, here as well from the Dizoisa International Cricket Stadium. Lagdinu Sandaket to continue from the press box, and once again he'll bang it short. Struggling to find that ideal length and line, a shy at the non-strikers end, a fielder behind it. That was not a very good throw. This was the last dismissal. I thought that was the skipper, Yahampat, or rather Apuhami, got behind on that occasion. Good technique, good catch. Did really well to get under that ball. The skipper. He's marshalled his troops very well. It's not been an easy outing earlier in the first innings as well, and here again today. Rusit Jayawardena will bang it in short. But no ball once again. He's not really found his rhythm, Sandaket, as he Haritha. Yeah, he's overstepping. He's having that last step leap too far in front. Definitely that bit of exertion and effort he's trying to put in, not really giving him that real favor in terms of line and length and even his footing. He needs to be on that line and length frame of mind rather than going for sheer pace. Definitely, you just can't throw the kitchen sink at it and expect things to pop out of nowhere. Sandaket will continue the much better length from the bowler. It's an important outing for Jayawardena in particular. He was given out LBW in the first innings, having opened the score with a boundary. Rusit Jayawardena would want to get runs against his name today. In comes Sandaket.
We're here at the De Zoysa International Cricket Stadium. Not much heard of these days in the cricketing scene, Haritha, but definitely one that has definitely been recognized in Sri Lankan cricketing folklore. I think the authorities managing the facility and managing the game should get together. Second no ball in the second over and third overall from Yahampat. This is a problem for him. Clearly overstepping on that occasion. The skipper having a conversation with his bowler, giving him that confidence and trust. Sandaket will continue. Cut and cut hard, but the batsman will get behind a shy at the non-striker's end. So this is a situation for some attacking play by the bowlers, the batters and the fielders. Good to show live. Sun beating down here in Moratuwa. We really want that, don't we, Haritha? Yeah. Even there is sun or even there is no sun, I would love to have that. It's very nutritious for all ages at all times. Good friend Laksisi reminding me that I still can't have any of that. Naturally. Your one is for me. Shorter delivery pulled behind the square. End of the fourth over. Certainly was a long over for Yahampat. 17 for 1. Nishita Dulanjana will continue from the cutoff at the end. Driven and driven pretty well through the covers. Found the gap. That new ball will teeter through the Moratu outfield onto the boundary. Gee, he's a good striker of the ball. Left-handers, when they middle the ball, Haritha, they are just an epitome of elegance. Beautifully driven, maintaining that aesthetic geometrics of his body positioning as the ball flies through to the boundary. Duranka Silva can be pretty destructive batter. Got to 30. Was annoyed when he was dismissed in the first innings. Nishita Dulanjana, one of two batters dismissed without scoring in the Moratu Maha Vidyalaya innings. Will continue round the wicket. Quite an array of left-arm spinners in action at this encounter, Haritha, from both schools. Lahiru Vishva early in the day getting that 6 for leading his team. Once again, very round-arm action, pushing the ball through, not really expecting it to do much. Beating heat here. We've been talking about the players, but umpires have been out there as well all the time. Yeah, it's better to get some perspective into your batting. Spend some quality time out in the middle. So that's what Asela Pereira, the head coach of Sri Sumangala, would have told their top order batters. Get some decent time out in the middle, get some positive runs.
have a fair attitude approach to your batting? It's not been careless aggression, it's been calculated intent that's being shown, and it's good to see, the initiative from the batters preparing themselves for the all-important encounter. At the end of the fourth, it's 22 for the loss of 1 wicket. Clear blue skies, warm, sunny, windy afternoon here at Moratuwa. Having got the opposition bowled out quickly and enjoying a decent first innings lead, Sri Sumangala would want to make maximum use of this situation. The umpires want probably one of the signboards knocked down because it's giving off light. The batters may have complained, yes. The organizers have got a fair amount of sponsors involved. Any joint organizing committee would be happy to see all these people involved in a big match. So kudos to them. Definitely a lot of effort going into organizing this at such a scale. The entire big match weekend for these two South Colombo schools. Getting those commercial partners in very crucial in order to ensure smooth flow of proceedings. They've got front of shirt sponsors going for them as well. In comes Sandaketh as he continues. Fuller delivery driven, but no real timing on that. Straight to the mid-off fieldsman. I wouldn't imagine Vihanga Mendes is on the field, so there'll be a reserved substitute. He was batting on one leg, a heroic innings, really facilitated that revival of the entire innings. If not, they were looking at something around 100-120, Harith. Yeah, it was a responsible and a determined effort. Very well organized batting to remain unbeaten. Close to 200 deliveries faced. And of course, definitely the hero of the day for Moratu Maha Vidyalaya. The last 5 wickets fell for just 36 runs. Goes to show how crucial that partnership between Isuru Fernando and Vihanga Mendes was. Yeah, that added 90. That was the highest partnership of the match. The highest score of the game. Isuru Fernando, the only centurion. Of course, the best bowling to Vishva Lahiru with his Fifer. He's had a solid all-round match performance so far. A 50 and a Fifer. They've been achieved only once in the 72 years of the Battle of the Goals. Ranjit Fernando in 1976. I thought they were mentioning Ravin Vikramaratne with 100 and a Fifer. I beg your pardon, that was Ravin Vikramaratne, Haritha. Curious to know, is it the same Ravin Vikramaratne who is at the helm of administrative affairs at Sri Lanka Cricket? Yeah, it's the same one. There's only one Ravin Vikramaratne in cricketing and marketing. Vice President of Sri Lanka Cricket, Ravin Vikramaratne. Let me finish. Really thinking about
The second leg, the umpires having a word with the bowler. He may be treading into the danger area. You'll have to be careful with what's happening. I don't know whether the one-day game is also going to be played on the same strip. Quite interesting to see the dynamics of it if it does happen on the same pitch with 2 days of cricket already being played on it. The wicket is still good, let me tell you that. It has been very well prepared. Change of angles for the bowler. Solid in defence by Silva. The curator is Duminda Gunasekara, assisted by Sampath Piris and Samantha Piratna. 23 for 1 at the end of the over. Hey, have you heard about Z? ZZ. KYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Is there going to be a bowling change at the cutoff at the end? Looks like Seneviratna introduced into the attack. Schoolboys are doing the lap of honour. The flag of Sri Sumangala Maha Vidyalaya flying high around Moratuwa. They can hold their heads up after that first innings win, pretty much in control of things here. They'll take a lot of confidence going into that one-day encounter tomorrow. Seneviratna to continue from the Katub at the end. Sanjana Seneviratna, wrist spinner. Come on, boy. 5 seconds of glory for the two. On live television, yes, definitely. Sanjana Seneviratna is introduced into the attack. Moratu Maha Vidyalaya as well, trying their different bowlers out within these last 2 hours, Haritha, getting them in the groove for tomorrow's encounter. Vijayawardena missed on that one. There's Yampath at the fine leg boundary, but he was trying to play it a lot finer. Sanjana Seneviratna giving it too much flight. That ball was flying on business class, Harit. Gets it right this time. The ball nudged down to deep square leg, just a single to the total. Come on, Sanja boy. Come on, baby. This is great stuff. See, the batter always willing to go on the attack. The bowler watching him very carefully right to the last fraction of a second before he made the flight. Once again, giving it some good air, Sanjana Seneviratna bowling from the Katub at the end. That'll mark the end of the 5th over, 24 for the loss of none. And a change in combox apparent now. Gold hair and body wash shaker.
හත දෙවන රන් මහා සටන අදවසේදී දෙවන ඉනිම ආරම්භ කරනවා පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලය කණ්ඩායම. ඔවුන්ගේ මොරටු මහා විද්‍යාලය කණ්ඩායම සියලු දෙනා දැවී ගියා ලකුණු 227කට. ඉන් අනතුරුවයි සුමංගල ක්‍රීඩකයින් පන්දුර පහර දීම සඳහා පැමිණෙන්නේ. සුබ සන්ධ්‍යාවක් අපිට. සුබ සන්ධ්‍යාවක්. ඇත්තටම දැන් තරගයේ තරමක් තිබෙන්නේ අර ජයපරාජයෙන් තොරව නිවෙන තරගයක් ලෙසින්. කණ්ඩායම් දෙකම ප්‍රථම ඉනිම හමාර කොට තිබෙනවා. දැන් දෙවන ඉනිම ක්‍රීඩා කරන්නේ ශ්‍රී සුමංගල විද්‍යාලය. ඔවුන්ගේ බොහෝ දුරට අදිටන තමයි අද දවසේ ඉතුරු පන්දුවාර ප්‍රමාණය ක්‍රීඩා කිරීම. ඒ නිසා වෙන තවත් තරගයක් ජයපරාජයෙන් තොරව අවසන් වෙන හැඩ දැක්කන්න ලැබෙන්නේ. ජය පරාජය කෙසේ වෙතත් මේ තරුණ ක්‍රීඩකයන්ගේ දක්ෂතාවද මේ දවස් දෙක තුලදී කැපී පෙනුණා. අපි දැක්කා අර්ධ ශතක කිහිපයක්ම වාර්තා වනවා. අර්ධ ශතක ත්‍රිත්වයක් වාර්තා වනවා පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ පළමු ඉනිමේදී. තරමක් කෙටි පන්දුවට මරක් කෙල කරමින් එක් ලකුණක් කරා ප්‍රතිමාරු වෙනවා ප්‍රතිකාර යුගලේ. ඒ වගේම අද මොරටු මහා විද්‍යාලයේ ඉනිමේදී ශතකයක් සහ අර්ධ ශතකයක් වාර්තා වෙනවා. ඒ වගේම පානදුර පන්දු යවන විශ්ව ලහිරු කඩලු පහේ අවස්ථාවක් ලබා ගන්නවා. ශතක අර්ධ ශතක කඩලු මේ සියල්ලකින්ම මේ දවස් දෙක වර්ණවත් කිරීමට මේ ක්‍රීඩකීන් සමත් වුණා. ඒ වගේම අර ජාත්‍යන්තර ගණයේ උඩපන්දු රැකීම අනිවාර්යෙන් මතක් කළ යුතුමයි. ඉතා විශිෂ්ට උඩපන්දු රැකීමක් මම හිතන්නේ කලකට අමතක නොවන උඩපන්දු රැකීමක්. රසික දිලිෂාන් මීටර 60ක් 80ක් පමණ දිවාව මා දුටු ආකාරයට තනිය අතට රැකගත්තුට පවා ලකුණු 4ක් විය යුතුයි. ඉවර පුල් පහරි තම සාර්ථක ලෙස දුරංක සිල්වා එල්ල කරනවා. මීඩිවිකට් කලාපයේ දෙසින් දුරංක ප්‍රථම ඉනිමේදීත් දවා ගන්නට ඔහු උත්සාහ ගත්තේ කෙටි පන්දු යොමු කරමින්. මේවර සාර්ථකයි දුරංක ලකුණු 4ක්. මෙන්න ඒ පුනරූපණය. ඔව් ඉතා හොඳින් පන්දුව එන තුරු බලා සිට එල්ල කරපු පහරක්. එතරම් වේගයක් තිබෙන්නේ නැහැ මේ තනතිරු. අපි ප්‍රථම දිනේ සිට බැලුවා. ඒත් හොඳ ඉදිරියක් තිබ්බා. කෙසේ වෙතත් අද දවසේදී තමත් හොඳින් මේ තනනිල්ල කියවා ගත්තා පිටිකරුවන් විශාල ප්‍රමාණයක්. ඒ වගේම හෙට දිනේදී ඔවුන්ගේ වාර්ෂික එක්දින ක්‍රිකට් තරගය පවත්වන නිමිතයි. පිට දින 3ක් ක්‍රීඩා කරනවා කියන්නේ ලෙහෙසි පහසු නෑ. මෙවැනි උෂ්ණත්වයක් යටතේ එය දරා ගැනීම විශේෂයෙන් ක්‍රීඩාවේදී එවරත් පුල් පහරක් එල්ල කරනවා. පැහැදිලිවම ලකුණු 4ක් එවර නම් තනිකර ස්ථානගත කිරීම තියෙන ඩීප් ස්ක්වාලේ කලාපය සහ ඩීප් බැක්වර්ඩ් ස්ක්වාලේ කලාපය අතරට ලකුණු 4ක් සාර්ථක පහරවල් දෙකක් ලකුණු 4 ඒවා දෙකක් එකතු වෙනවා දුරංකගේ මුල් ලකුණු සංඛ්‍යාවට. දුලක තමත් හොඳින් පාදුවට පහර දෙනවා. මම මේ තමයි විය යුත්තේ. ඉක්මනින් ලකුණු රැස් කර යුතුයි. ඒ වගේම තරමක වාසියක් තියෙනවා හෙට දිනේදී එක්දින තරගයේ පවත්වන නිසා වෙන අර පිතිකරණේ යෙදෙන්නට මුල් පෙළ පිතිකරුවන්ට අවස්ථාවක් තිබෙනවා අද සන්ධ්‍යා කාලයේදී. එයත් අමතර වාසියක් ශ්‍රී සුමංගල විද්‍යාලයට. හොඳ පෙරහුරුවක් මම හිතන්නේ ශ්‍රී සුමංගල විද්‍යාලයට. මෙවන විට ලකුණු 33යි. එක් කඩුල්ලක් දැවි ශ්‍රී සුමංගල විද්‍යාලය. කමිල ඔබ සුමංගල විද්‍යාලයේ ආදි ශිෂ්‍යයෙක් වශයෙන් මේ දවස් දෙක පුරාවට මොවුන්ගේ දක්ෂතා දකිද්දී ඔබට මොන වගේ හැඟීමක්ද තියෙන්නේ? විශාල සතුටක් තිබෙනවා ඔවුන් ක්‍රීඩා කරන ආකාරය පිළිබඳව. බලාපොරොත්තුවක් තිබෙනවා ඔවුන් මේ වසරේදී පළමු කාණ්ඩයට ඇතුළත් වෙවි යන. ඔවුන් සිටින්නේ දැන් අවසන් පූර්ව තරගයට ක්‍රීඩා කරන්න නියමිතයි මාතර රාහුල විද්‍යාලය සමග. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ඔවුන් මේ වසරේදී පළමු කාණ්ඩයේ B කොටසට තේරීපත් වේවි කියලා. ඉතින් හොඳ කණ්ඩායමක් සිටිනවා. ඒ වගේම ආදි ක්‍රිකට් ක්‍රීඩකයන්ගේ සංගමය ඔවුන්ට සෑහෙන ලබා දෙනවා රැකවරණය. ඔවුන් හොඳින් බලා ගන්න ඔවුන්ට ක්‍රීඩාවට අවශ්‍ය කරන සියලු යටිතල පහසුම ලබා දෙනවා. ඒ වගේම ශ්‍රී සුමංගල විද්‍යාලයේ විදුහල්පතිතුමා ඇතුළු ඒ ගුරු බවතුන් ඔවුන්ට අවශ්‍ය කරන සහාය ලබා දෙනවා. ඉතින් හොඳ කණ්ඩායමක් හොඳින් ක්‍රීඩා කරන අවධියක්. එවර හොඳ පහරක්. හැබැයි පදු යවන්න එක් ස්ථානගත කර සිටිනවා. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. අද දවසේදී තරග කිහිපයක්ම පැවැත්වෙනවා. අපිට අවධානය යොමු කර හැකි ශ්‍රී ලංකා එංගලන්ත වයස අවුරුදු 19 පාල කාන්තා තරගය. ලකුණු 6ක තියුණු ජයක් හිමි කරගත්තා ශ්‍රී ලංකා ක්‍රීඩිකව. ඒ වගේම SSC පිටියේදී පැවැත්වෙනවා DS මහනාම 18 වන රන් මහා හටන.
එයත් ThePapare හරහා අපි ඔබට සමීප කරනවා. ඒ වගේම ශ්‍රී ලංකා ජාතික ක්‍රිකට් කණ්ඩායම බංග්ලාදේශ තරග සංචාරය ඔවුන්ගේ අවසාන තරගය මෙම සංචාරයේ නැවතත් ඔහුගේ ඉරිමේ මේ පන්දුවාර එල්ල කරන 3 වන 4 පහර එල්ල කරනවා දුරංක සිල්වා. තම මැනවින් නැවතත් පන්දුව ස්ථානගත කිරීම, කාලය මැනීම සහ සමබරතාවයේ රැක ගැනීම අර ඇගිලි තුඩු මතින් නැගී ඔහු ඉතාම හොඳින් පහර එල්ල කරනවා ස්ථානගත කිරීමත් සමගින් 37යි දැන් එක් කඩුලකට පන්දුවාර 7ක් අවසනදී. Introducing Sri Lanka's biggest Google TV collection from Singa. Endless entertainment is now at your fingertips with many more options to explore. Millions of shows, movies and games, plus all your favorite streaming apps in one place. Choose from global brands and experience tomorrow's entertainment today with Google TV from Singa. සුමංගල විද්‍යාලය ලකුණු 37යි එක් කඩුල්ලක් ලැබී පන්දුවාර 7ක් අවසන්. අපි කතා කරා ශ්‍රී ලංකා බංග්ලාදේශ දෙවන ටෙස්ට් තරගය. මේ වෙනුවට ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 276යි කඩලු 3ක් දැවි. පිටිය රැඳී සිටින්නේ දිනේෂ් චන්දිමාල් සමග ඉන්න ඇන්ජලෝ මැතිව්ස්. අවසන් කඩලු ලෙස කුසල් මෙන්ඩිස් දැවී ගියා. සංජන ප්‍රථම ඉනිමේදී තාම හොඳින් පන්දු යවුවා. කැපී පෙනෙන පන්දු යවන්න මොරටු මහ විද්‍යාලය වෙනුවෙන් රුසිත් ජයවර්ධන පිටිකරුවා ප්‍රථම ඉනිමේදී අසාර්ථක වුණා. ඔහු කඩුල්ල මුවක්‍රීමේ වර්ධන හසුව දැවී ගියා. ලකුණු 4කට සංජනගේ පන්දුව ඉදිරි තමයි දැවී ගියේ. නමුත් ඊටම දක්ෂ පිටිකරුවෙක් තුන් නිපුණතාවයෙන් හෙබි ක්‍රීඩකයෙක් රුසිත් ජයවර්ධන. ඔහුගේ පියාණන් පිළිබඳව අපි කතා කළා ප්‍රථම ඉනිමේදී. සරත් ජයවර්ධන තම දක්ෂ ක්‍රීඩකයෙක් පාන්දුරු ක්‍රීඩා සමාජය නියෝජනය කළා. දැන් වර්තමානයේ හලාවත මේජන්ස් කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු සරත් ජයවර්ධන. ඒ වගේම විශේෂයෙන් මතක් කර යුතුයි මේ මොරටු පුරවරයේ මේ තරගය 72 වන මහා තරගය පැවැත්වෙන්නේ. මොරටුව සහ ක්‍රිකට් වල තිබෙන බැඳීම, ඒ වගේම සංගීතයත් සමග තිබෙන බැඳීම. එතනේ විනෝදකාමී ජනතාවක් සිටින්නේ මේ නගරයේ කේන්ද්‍රවල ප්‍රබල ඉල්ලීමක්. මම හිතන්නේ තරමක් කෙටි පන්දුව පිටසුරුකරු නිගමනය කරනවා පන්දුව ඉහළින් හැදියයි කියලා. අපි බලමු පුනරූපණය. සම්පූර්ණයෙන්ම පිටිකරු පරාජයට පත් වුණා. තරමක් ඉහළ ප්‍රදේශයේ පන්දුව වදින්නේ. සාමාන්‍යයෙන් ඉන ප්‍රදේශයේ පන්දුව වදින දකැවීමත් සමග කඩුළු උඩින් පන්දු යන හැඩ දක්වන්න ලැබෙන්නේ. දැන් මේ සමතතාවයේ පන්දු 22ක් තුලදී ලකුණු 17ක්. ඒ වගේම කියන්නට අවශ්‍යයි මොරටු විද්‍යාලය පිළිබඳවත් ඔවුන්ගේ මේ ඉනිම පළමු ඉනිම ඉතාම හොඳින් ක්‍රීඩා කරා. විශේෂයෙන් ඉසුරුගේ සහ මෙන්ඩිස්ගේ ඉනිම තුලින් තමයි උන්වර අවදානමින් බේරුනේ. ඒ නිසා වෙන්න උන් දෙපළම කණ්ඩායමේ වෙනුවෙන් ඉතාම සාර්ථක ප්‍රතිකරණයක නියැලුණා. එම ඉනිම නොවන්නට බොහෝ විට දෙවනවර පන්දුරු පහර දීමේ අවස්ථාව සුදාවන්නට තිබුණා. එහිදී මෙන්ඩිස්ගේ ඉනිම අපි අමතක නොකර යුතුයි. ඔහු මම හිතන්නේ එකාන්තයක් ආරක්ෂා කරගෙනමින් මොරටු මහා විද්‍යාලයේ නැංගුරුම බවට පත් වුණා. ඒ අවසරයේ ඉසුරු ප්‍රනාන්දු අනර්ග ශතකයක් ලබා ගත්තා. ඔහුගේ ශතකය, ඒ අනර්ග ශතකය නිමා කරේ දිල්ෂාන්ගේ සුපිරි පන්දුරකීම හමුවේ. ඒ අනුව 8 වන පන්දුවාරය නිමා වනවා. සුමංගල විද්‍යාලය කණ්ඩායම ලකුණු 39යි එක් කඩුල්ලක් දැවි. වෙළඳ පොලේ හොඳම මිලට වායු සමීකරණ දැන් සිංග වෙතින් මාසික රුපියල් 4033 සිට අලුත් අවුරුද්දට shopping කරන්න, අලුත් ඇඳුම් ගන්න, එන්න shopping mall fashions පානදුර. Fun prima කොත්තුමි තියනකම්. රසී තිරෙන මික්ස් මිරිලසෙන් කන්න බැරි බඩගින්නට බොන්න ඇන්කර් ඩ්‍රින්කින් යෝගට්. දුරංග සිල්වා ලකුණු 19ක් ලබාගෙන ඒ වගේම රුසි ජයවර්ධන ලකුණු 8ක් ලබාගෙන ඕන බොහෝ විට උත්සාහ ගනීවි හෙට දිනේ පවත්වන අර එක්දින තරගයේ වෙනුවෙන් පෙර සූදානමක් ලබා ගන්නට පිතිකරන යෙදීමෙන් ඒ වගේම ඔවුන්ගේ පෞද්ගලික දක්ෂතා පිළිබඳවත් ඔවුන් බොහෝ විට සිතාවේ විශේෂයෙන් රුසි ජයවර්ධන ඔහු ප්‍රථම වතාවට ක්‍රීඩා කරන්න මේ මහා තරගයේ සුමංගල විද්‍යාලය වෙනුවෙන්
ඒ වගේම අපිට ඩේ සේනානායක විද්‍යාලය සහ මහානාම විද්‍යාලය අතර තරගයේ විස්තරත් ලැබෙනවා. මහානාම කණ්ඩායම දෙවන ඉනිම ටොප් පිටියට පිවිසී තිබෙනවා මේ වෙනකොට ලකුණු 55යි කිසිවෙකු නොදෙවි. ඔවුන්ගේ ප්‍රථම ඉනිම ලකුණු 239කට සීමා කිරීමට ඩී සේනානායක පන්දු යවන්නන් සමත් වුණා. පිටෙන් සහ පන්දුවෙන් ඩී සේනානායක විද්‍යාලයට මෙම 18 වෙනි මහා ක්‍රිකට් තරගය සෑහෙන වාසි ගෙන දුන් තරගයක්. ඔවුන් ඉතාමත් දක්ෂතා දැක්කා. ඊයේදී දිත්ව ශතකයක් වාර්තා වෙනවා, ශතකයක් වාර්තා වෙනවා. අද පන්දුවෙන් දස්කම් දක්වනවා. සමස්තයක් ලෙස ගත්තාම මෙවර පාසල් තරග වාරය මම හිතන්නේ කලකට අමතක නොවන තරග වාරයක්. මම හිතන්නේ සෑම තරගයක වගේම විශේෂ සිද්ධි විශාල ප්‍රමාණයක් අපිට දැක් ගැනීමට අවස්ථාවක් තිබුණා. ඩ්‍රයිව් පහර ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. ඒට කදිම නිදසුණක් මෙම තරගයේත් ඒ ආකාරයෙන්මයි. පදවන කාංචන නිම්ෂාන් තරග 13ක් තුරදී කඩලු 5ක් දවාගෙන තිබෙනවා. ඔහුගේ හොඳ පන්දුවීම වශයෙන් ලකුණු 45කට කඩලු 2ක්. වයස අවුරුදු 18යි. ආයවර උඩ පාන්දුවක් රැක ගන්නට ප්‍රබල උත්සාහයක් මිඩෝන් කලාපේ. නමුත් ලකුණක් ලැබෙනවා. නමුත් ප්‍රබල උත්සාහයක නිරත වුණා. ඊටම රැකගත්තා නම් අති විශිෂ්ට උඩ පාන්දුවක්. සැහෙන ගෝණයේ සිටි පන්දු රකින්න. රවුන්ඩ් විකට් දෙසින් පන්දු යොමු කරන්නේ ලොෆ්ට් ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නේ. සැහෙන ගෝණයේ පන්දුව තිබුණා. මේ අවස්ථාව ප්‍රබල උත්සාහයක දරුවේ. නමුත් රැක ගැනීමේ හැකියාවක් නැහැ. පිටිකරු බලාපොරොත්තු ආකාරයේ වේගයකින් පන්දුව පැමිණුනේ නැහැ. දැන් සබත්තාවය ලකුණු 18යි පන්දු 27කදී ලකුණු 4.8ක දල වේගයක් පවත්වාගෙන යනවා මේ පිටිකරුවන් යුගලය. ඒ වගේම ලසිත අදිනේදී 19 පාල අවුරුදු 19 පාල පළමු කොටසේ TB කාණ්ඩේ අවසන් පූර්ව තරගය පවත්වන කොළඹ නාලන්දා විද්‍යාල ක්‍රීඩා පිටි ලුම්බිනි විද්‍යාලය සහ තර්ෂන් විද්‍යාලය අතර ලුම්බිනි විද්‍යාලයේ ප්‍රථම ඉනිමේදී ලකුණු 74කට දැවි ගොස් තිබෙනවා සියල්ලන්. නමුත් තර්ෂන් විද්‍යාලයේ මේ වන විට ලකුණු 89යි කඩලු 5කට තරමක් අර අඩු ලකුණු සංඛ්‍යාවක් ලබාගෙන තිබෙන ඉනිම් දෙකක් ලෙස සටහන් කරන්නට පුළුවන්. මේ අතර වාරදී ලකුණු 4ක පෙර පාදයේ ඩ්‍රයිව් කිරීම රුසිච්චාවර්තනගේ පිටෙන් ලකුණු සංඛ්‍යාව දැන් 44යි. මෙන්න ඒ පුනරුපනය තාමත් හොඳ ඩ්‍රයිව් පහරක්. තාමත් සාර්ථක ලෙස ස්ථානගත කරා ඒ අවස්ථාවේදී පන්දු රකින්නන් දෙදෙනා අතරින් පන්දුව ස්ථානගත කරන්නේ ලකුණු 4ක්. රුසිච්චාවර්තන ප්‍රථම ඉනිමේදී තරම් සාර්ථක වීමට උට හැකියාවක් ලැබුණේ නැහැ. ලකුණු 4කට ඔහු දැවි ගියේ. කෙසේ වෙතත් මෙම ඉනිමේදී යම් සාර්ථකත්වයක් ලබාගෙන තිබෙන හොඳ ආරම්භයක් ලබාගෙන තිබෙනවා. පන්දු 15ක් තුළදී ඔහු ලකුණු 12 ලබා ගන්නේ. එක් ලකුණක් කරා ප්‍රතිමාරු කර ගන්නවා. දෙවන ලකුණ කරා වේගයෙන් ප්‍රතිමාරු කර ගන්නවා. අපි බලමු. ඔව්. දෙවන ලකුණ ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. පන්දුව බාර කරනවා කඩු රකින්න වෙත. ඒ වගේම දුලංක සිල්වා රැඳී සිටින අනික් අන්තේ රුසිච්චාවර්තන පන්දු 16කදී ලකුණු 14 ලබාගෙන තිබෙන්නේ. මාගේ විශ්වාසය අනුව නම් ඔහු අනිවාර්යයෙන්ම අර්ධශතකයක් බලාපොරොත්තු වෙනවා ඇති. එවැනි දක්ෂතාවයක් දැක්විය යුතු ක්‍රීඩකයෙක් රුසිච්චාවර්තන. ඉක්මනින් ලකුණු ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම මේ ලකුණු 46ට 4 පහරවල් 6ක් අන්තර්ගතයි. පිටින්නට සෑහෙන ඈතින් යව් පන්දුව නිදල්ලේ හරිනවා. ඒ අනුව නවවන පන්දු වාරයේ නිමාව දකින්නේ ශ්‍රී සුමංගල දෙවන ඉනිමේ. ශ්‍රී සුමංගල විද්‍යාලයේ ලකුණු 46යි එක් කඩුල්ලක් දැවි. Hey, have you heard about Z? Z. WeKYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Gold hair and body wash shaker. Heels Crest 9 sausages. The bite that bites back. Chili chili rasa tomato mix ka hita kasanawa. Chili to rasa yen kollo kello spice up kanava. හඳුන්වා දෙන අලුත්ම මාකි සේවරි රසය ශිලී ටොබිස්කට්ස්.
අලුත් අවුරුද්දට shopping කරන්න, අලුත් ඇඳුම් ගන්න, එන්න shopping mall fashions පානදුර. වෙළඳ පොලේ හොඳම මිලට වායු සමීකරණ දැන් සිංහ වෙතින් මාසික රුපියල් 4033 සිට. Big Max Fun Prima කොත්තුමි තියනකම්. රසී තිරෙන මික්ස් මිරිලසෙන් කන්න බැරි බඩගින්නට බොන්න ඇන්කර් ඩ්‍රින්කින් යෝගට්. නිකම් බොරුවට රිස්ක් එකක් ගන්නේ ඇයි? NDB නියොස් තියෙද්දී රිස්ක් එකක් නැතුව කික් එකේ ෆන් ට්‍රාන්ස්ෆර්ස් කරන්න වගේම චිල් එකේ බිල්ස් පේ කරන්න. Hot and spicy fun vibe එක විවර කරන්න. beat එක remake කරන්න නැතෙන්න. හදවත බවලා යන්න කින්නර fashion කරන්න. fun තුරන්න කොතුමි කික් එක වෙන්න. Prima කොතුමි fun තමයි. Gold Wild. Unleash the wild in you. සුමංගල විද්‍යාලයේ දෙවැනිම ලකුණු 46 එක් කඩුල්ලක් දැවි පන්දු අර 9ක් අවසානයේදී මේ ශ්‍රී සුමංගල ඉනිම ප්‍රථම කඩුල්ල ලෙස එරංග දැවි ගියා ලකුණු 8කට. උඩ පන්දුවක් ලබා දී ඉසුරු ප්‍රනාන්දු අතරයි උඩ පන්දුව ලබා දෙන්නේ ලක්නිදුගේ පන්දුවක් හමුවේදී. දැන් පිටියේ සිටින ක්‍රීඩකයින් දෙපළ ජයවර්ධන සහ සිල්වා. ජයවර්ධන ලකුණු 14ක්, සිල්වා ලකුණු 20ක් සමගින් ලකුණු 46 ලබාගෙන තිබෙනවා සුමංගල විද්‍යාලයේ කණ්ඩායම. පන්දු යැවීමෙන් ලක්දිනු තමයි එක කඩුල්ල ලබා ගත්තේ. ඔහු මේ වන විට පන්දු අර 4ක් ක්‍රියාත්මක කර තිබෙනවා. තරමක් ප්‍රහාරයකට ලක් වුණත් එක් කඩුල්ලක් ලබාගෙන තිබෙනවා ලකුණු 26කට. අමතරව මොරටු විද්‍යාලයේ නායකයා තවත් පන්දු යවන්නන් 3 දෙනෙක් උපයෝගී කරගෙන තිබෙනවා මේ පන්දු අර 9 ඇතුළත. ඔවුන් අමතර ලකුණු 4ක්ද ලබා දී තිබෙනවා. 72 වන රන් මහා සටනේ දෙවන සහ අවසාන දවස සමගයි ඔබ සම්බන්ධ වන්නේ. ලකුණු 46ක් එක් කඩුල්ලක් දැවි දැන් ක්‍රීඩා කරන්නේ සුමංගල විද්‍යාලය. විශේෂයෙන්ම 1934 දී තමයි මෙම ප්‍රථම රන් මහා සටන ආරම්භ වන්නේ. එක දිගට ක්‍රීඩා කරා නම් මම හිතන්නේ වසර 90ක්. කෙසේ වෙතත් කොරෝනා සහ විවිධ හේතුන් මත තරග 72ක් මෙම තරගයත් සමග සම්පූර්ණ කර ගැනීමට මේ විද්‍යාල දෙක සමත් වී තිබෙනවා. අද දවසේදී මම හිතන්නේ වැඩි අවස්ථාවක් තිබෙන්නේ මෙම තරග ජය පරාජයෙන් තොරව අවසන් වීමට. ඒ අනුව මෙම තරගය ඉතිහාසයට එක් වෙයි 57 වන තරගය ලෙස ජය පරාජයෙන් තොරව අවසන් වුණා. මොරටු මහා විද්‍යාලයේ ප්‍රථම ජයග්‍රහණය වාර්තා කරනවා රවින්ද්‍ර කොට්ටච්චි විශේෂකරු විශේෂකාර පවුලක් අපි කතා කළා. විශේෂයෙන් රෝහිත කොට්ටච්චි, කපිල කොට්ටච්චි, රවින්ද්‍ර කොට්ටච්චි සහ ප්‍රශාන්ත කොට්ටච්චි යනවා 4 දෙනෙක් විනිශ්චය කරන නියැලෙනවා මේ චාමරද සොයිසා. ඔවුන් දෙදෙනාටම බලාපොරොත්තු වෙනවා මානම් අන්තර්ජාතික මට්ටමේ තරග විනිශ්චය කිරීමේ අවස්ථාව ඊට ප්‍රස්තාව ලැබේවි කියලා. එවර පියවරක් ඉදිරියට පැමිණෙමින් පන්දු යොමු කරන්නේ දක්ෂ පන්දු රැකීමක් ලොං ඔන් කලාපයේ සිට එක් ලකුණකට සීමා කරන දක්ෂ පන්දු රැකීමක්. නියත වශයෙන් ලකුණු 4ක් වීමට තිබ්බා. ඒ අවස්ථාවේ හොඳ පන්දු රැකීමක් ලකුණු 3ක් බේරා දෙනවා. ඒ අවස්ථාවේදී මොරටු මහා විද්‍යාලය වෙනුවෙන් මේ ක්‍රීඩකයන් දෙදෙනා මම හිතන්නේ උත්සාහ ගනී වේගෙන් පන්දුවට පහර දීලා ඉක්මනින් අර්ධ ශතකයක් ලබා ගන්න. මේ හොඳ පෙරහුරුවක් ඔවුන්ට එක් දින මහා තරගයට හෙළ දවසේදී පැවැත්වෙන. එක් දින තරගය ගැන අවධානය යොමු කරද්දී හෙළ දිනේ පැවැත්වෙන්නේ 31 වන රන් මහා එක් දින තරගය. පළමු එක් දින තරගයේ 1993 දී ක්‍රීඩා කරන්නේ. මේ වන විට තරග 30ක් පවත්වා තිබෙනවා එක් දින තරග. ඒ අවස්ථා 15කදී ජයග්‍රහණය සුමංගල විද්‍යාලයත් මොරටු මහා විද්‍යාලය අවස්ථා 12කදී ජයග්‍රහණය වාර්තා කර තිබෙනවා. ස්විප් පහර එක් ලකුණක් කරා පැතිමාරු කර ගන්නවා. ඒ වගේම අවස්ථා දෙකකදී ජය පරාජයෙන් තොරව තරගය අවසන් වී තිබෙනවා. එක් තරගයක් අතහැර දමා තිබෙනවා. පසුගිය වසරේදී මොරටු මහා විද්‍යාලය තමයි එක් දින තරගයේ ජයග්‍රහණය කරේ. පළමු කුසලානය එක් දින කුසලානයවත් අපි
පානදුරට රැගෙන යාමට හැකියාවක් තියෙයිද කියා සුමංගල විද්‍යාලයේ කණ්ඩායම. පිතිකරුවන් දෙදෙනා අතර සමතාව ලකුණු 26 පන්දු 34ක් තුලදී ජයවර්ධනට ලකුණු 5ක් 15ක් සිල්වාට ලකුණු 21ක් පන්දුවන්නේ සංජන ඔහුගේ දෙවන පන්දුවාරය අර උඩ පන්දුවක්ද ඔව් හොඳ පන්දුවක් කෙසේ වෙතත් අපි බලමු හේ පුනරූපණය පාදක පන්දු යවන්න පිටේ දැවටෙන්නේ නැහැ පන්දුව. පාවරණේ වැඩි ඉහළ නගින්නේ පන්දුව. එක් ලකුණක් කරා පැතිමාරු කර ගන්නවා. තරමක් ගුවනට මුසු කරමින් පන්දුව යොමු කරේ සංජන. යනුව 10 වන පන්දුවාරය නිමාව දකින්නේ සුමංගල විද්‍යාලයේ දෙවන ඉනිමේ. සුමංගල විද්‍යාලය ලකුණු 49යි එක් කඩුල්ලක් දැවි. Heels Crest Naimeris sausages, the bite that bites back. Chili chili rasa tomato mix එක හිත කස්සනවා chili රසයෙන් කොල්ල කෙල්ල ටික ස්පයිස් අප් වෙනවා හඳුන්වදින අලුත්ම මාකි සේවරි රසය ෂෙලීටෝ බිස්කට්ස් සුමංගල විද්‍යාලය ලකුණු 49යි එක් කඩුල්ලක් දැවි පන්දුවාර 10ක් මේ වෙන විට අවසන්. පිටිකරුවන් දෙදෙනා අතර සමතාවයේ ලකුණු 27ක් පන්දු 37ක් තුලදී ශේෂයෙන් මතක් කර යුතුයි විද්‍යාල දෙකේ විදුහල්පතිවරුන් රවින්ද්‍ර පුෂ්ප කුමාර ගුරුපියාණන් පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලය, ඒ වගේම රුවන් අරබපොළ ගුරුපියාණන් මොරටු මහා විද්‍යාලය, ඒ වගේම ශ්‍රී සුමංගල විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරු අසේල පෙරේරා සහ සහායක පුහුණුකරු දිනක ගොඩකන්දු එක් ලකුණක් කරා පැතිමාරු කර ගන්නවා පිටිකරුවන් යුගල. ඒවර ඉල්ලීමක් කරනවා දුවද්දී දෙවි යාමකට. මම හිතන්නේ නැහැ පිටිකරුවොත් නිරුපද්‍රිතව සීමායරට පැමිණි තිබුණා. ඒ වගේම මොරටු මහා විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරු සංජය දිසානායක මතක් කර යුතුයි. මේ ගුරුවරුන්ගේ ගුරු හරුකම් මැදේ තමයි අපට අද මේ දවස් දෙක පුරාවට ශතක අර්ධ ශතක කඩුළු පහේ අවස්ථා සහ සුපිරි උඩපන්දු රැක ගැනීමට අවස්ථාව ලැබුණේ. ඒ වගේම අප කිව යුතුයි මේ ක්‍රීඩාංගණයේ බාරව කටයුතු කරන ඒ වගේම තනතිරු සැකසීම කරන ඒ සියලු දෙනාටත් අපි ස්තුතිවන්ත වී යුතුයි. ඉතා හොඳ තනතිරුවක් ලබා දුන්නා. ක්‍රීඩාංගණයත් ඉතා හොඳින් නඩත්තු කර තිබෙනවා තරගය සඳහා. ඒ පිළිබඳව අපේ ගෞරවය හිමි වී යුතුයි. දොස්සොයිසා ක්‍රීඩාංගණය කොහොමත් ලකුණු තිබෙන ක්‍රීඩා පිටියක් බොහෝ දෙනා දන්නවා ඒ පිළිබඳව. ඉතින් ඒ පිළිබඳව අපේ ස්තුතිය. ඩ්‍රයිව් කිරීම එතරම් වේගයෙන් පන්දු ඇදී යන්නේ. එවගේම කමිල මෙම ක්‍රීඩාංගණය ඔබට තරම් නුහුරු ක්‍රීඩාංගණයක් නොවේ. ඔබ පාසල් අවධියේදීත් මම හිතන්නේ මෙම ක්‍රීඩාංගණය තුරු ක්‍රීඩා කරලා තියෙනවා. පැහැදිලිවම අපි ක්‍රීඩා කරපු ක්‍රීඩාංගණයක් අපි බොහෝ විට ආස කරා මේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේ ක්‍රීඩා කිරීමට පාසල් අවධියේදී. ඉතින් එවැනි ජාත්‍යන්තර ක්‍රීඩා පිටියක් අද නමුත් ජාත්‍යන්තරක පවත්වන්නේ නැහැ. ඉවර කෙටි පන්දුවක් පසු පාදයට ගමන් කරමින් පන්දුව යොමු කරනවා ඩීප් මිඩ්විඩ් කලාපයේ දෙසින් ලකුණු 4ක් ඉතාම මැනවින් පන්දු ඉස්සනගත කරනවා. පසුපාදය සහ පෙර පාදය අතර තමන්ගේ පාදයන් නිසියාකාරයෙන් චලනය කරමින් ලකුණු 4ක් රුසිත් ජයවර්ධනයි ලකුණු 4 ලබා ගන්නේ. පෙර ඉනිමේදී ලකුණු 4කට දැවී ගියා. දැන් එහි වාඩුව ගන්නවා මේ දෙවන ඉනිමේදී රුසිත් ජයවර්ධන. මේ තමත් හොඳ පිටි ප්‍රහාරයක්. ඒ වගේම මගේ ප්‍රශ්නේ ඒක නෙමෙයි කමිල. ඔබට මෙහි අත්දැකීම් තිබෙනවා. හෙට එක් දින තරගය පැවැත්වෙනවා. සුමංගල විද්‍යාලය 12 වතාවක් 15 වතාවක්. ඒ වගේම මොරටු මහා විද්‍යාලය 12 වතාවක් තරගය ජයග්‍රහණය කරා. ඒ වගේම ගිය වසරේදී ජයග්‍රහණය කරේ මොරටු විද්‍යාලයේ කණ්ඩායම. හැකියාවක් ලැබෙයිද පානදුරට කුසලානේ රැගෙන යන්න? සෑහෙන අවස්ථාවක් තිබෙනවා. නමුත් කණ්ඩායම් දෙකම හොඳින් ක්‍රීඩා කරන හැටි දක්නට ලැබුණා මේ මහා තරගයේ මුළුල්ලේ. ඒ නිසාවෙන් අනාවැකි කීමට හැකියාවක් නැහැ. හෙට දිනේදී හොඳින් ක්‍රීඩා කරන කණ්ඩායම තමයි දවසේ ජයග්‍රහණය ලබා ගන්නේ. නමුත් පෙර වසරේදී මොරටු විද්‍යාලයේ ජයග්‍රහණය කරන්නට පෙර අවසන් වසර 5 එක දිගට ජයග්‍රහණය කළා ශ්‍රී සුමංගල විද්‍යාලය. ඔවුන් අනසක පැතිරුවා එක්දින තරග වසරවල් 5ක් එක දිගට ජයග්‍රහණය කරමින්. නමුත් පෙර වසරේදී ඔවුන් පරාජයට පත් වුණා මොරටු විද්‍යාලය හමුවේ. ඉතින් ක්‍රීඩාව
මෙතරම් අලංකාර වී තිබෙන ක්‍රීඩාව එවැනි අපූර්ව දේවල් සිදු වෙන නිසාවෙන්. නමුත් විශාල වාසියක් තිබෙනවා ශ්‍රී සුමංගල විද්‍යාලයේ හෙට දිනේදී ජයග්‍රහණය කරන්නට. ඔවුන්ගේ අර කණ්ඩායම තරමක් මා දකින විදිහට සමබර කණ්ඩායමක්. දගපන්දියවන වේග පන්දියවන සෙම තුන් නිපුණතා දක්ෂතා ඇති ක්‍රීඩකයන් බොහෝ පිරිසක් ඉන්නවා. ඒ වගේම අපි වාසනාවන්තයි මෙවර 72 වන තරගයේ ඉතා සාර්ථකව පැවැත්වුණා. ගියවර වර්ෂාව නිසා අත්හැර දැමුවා. අවසන් පන්දුවටත් 1 ලකුණක් ලබා ගන්නවා. ඒ අනුව 11 වන පන්දුවාරයයි නිමාව දකින්නේ. සුමංගල විද්‍යාලයේ දෙවන ඉනිමට ලකුණු 56යි එක් කඩුල්ලක් දැරි. කිරි අතර සුපිරි රස. Big Match Fun Prima Kottumi Tiyanakam. වෙළඳ පොලේ හොඳම මිලට වායු සමීකරණ දැන් සිංහ වෙතින් මාසික රුපියල් 4033 සිට. ලකුණු 56යි එක් කඩුල්ලයි. පදුවාර 11ක් අවසන් සුමංගල විද්‍යාලයේ දෙවන ඉනිමේ. ලසිත ඒ වගේ මා කතරගමට කැමතියි බොහෝ දෙනා අපි සමග එකතු වෙනවා මේ ක්‍රීඩාංගණය පිළිබඳවත් ඉතිහාසය දැනගන්නට. මෙහි ප්‍රථම ටෙස්ට් තරගයේ පැවැත්වුණු කාලවකවානුව ඕස්ට්‍රේලියාව සහ ශ්‍රී ලංකාව අතර 1992 වසරේදී එහිදී ඇලන් බෝඩ සහ ඉයන් හීලි ඉතා හොඳ ඉනිම් ක්‍රීඩා කරා. ඇලන් බෝඩ ලකුණු 106ක් ලබා ගන්නවා. ඉයන් හීලි ලකුණු 71ක් ලබා ගන්නවා. ඔවුන්ගේ පළමු ඉනිම ලකුණු 337ක් ලබා ගත්තා. ඉන් අනතුරුව ශ්‍රී ලංකා ඉනිමේදී අරවින්ද ද සිල්වා සහ හෂාන් තිලකරත්න ඉතාම හොඳින් ක්‍රීඩා කරන උන් අර්ධශතක ලබා ගන්නවා. ඉතින් අපූර්ව තරගයක් අපගේ කුඩා කාලේ දුටු තරගයක් 92 කියන්නේ සෑහෙන අර ලෝක කුසලාන තරගාවලියෙන් අනතුරුව බොහෝ ක්‍රිකට් ප්‍රචලිත වුණා. ශ්‍රී ලංකාවට කණ්ඩායම් පැමිණියා. නමුත් ටෙස්ට් තරගය තරම් තිබුණේ නැහැ. ඉතින් හරිත පෙරරා වැනි ජ්‍යෙෂ්ඨයන් බොහෝ විට අප දුටුවේ මෙවැනි තරගවලදී රූපවාහිනිය තිරිය ඔස්සේ හරිත පෙරරාවන් දකිනවා. ඉතින් අපූර්ව කාලයක් එවර දකුණු අප්‍රිකාව ඒ වගේම ඕස්ට්‍රේලියාව වැනි රටවල් පැමිණෙනවා. පැඩල් ස්වීප් පහරක් එල්ල කරනවා. ලකුණු 4ක් වී යුතු ඉවර තම මැනවින් පන්දුව ස්ථානගත කරනවා. ලකුණු 4ක් දුරංක සිල්වාට. Gold hair and body wash එක. පදවාර 12ක් අවසන් සුමංගල විද්‍යාලය
ලකුණු 62යි එක් කඩුල්ලක් දැවි පිරිසිටිනේ සිල්වා ලකුණු 29 පන්දු 41කදී ජයවර්ධන ලකුණු 21යි පන්දු 25කදී තවසේ ප්‍රථමයෙන් උදෑසන තරගයේ ආරම්භයට මොරටු විද්‍යාලයේ කණ්ඩායමයි පන්දුර පහර දීම සඳහා පිටියට පිවිසියේ. ඔවුන්ගේ ප්‍රථම ඉනිම සීමා කිරීමට සමත් වනවා සුමංගල විද්‍යාල පන්දු යවන්නන් ලකුණු 227කටයි ඔවුන්ගේ ප්‍රථම ඉනිම සීමා කරන්නේ. ඉන් අනතුරුව නැවත වරක් දෙවන ඉනිම වෙනුවෙන් සුමංගල විද්‍යාලයේ පිටිකරුවන්ට ක්‍රීඩා කිරීමට පිවිසීමට සිදු වෙනවා. දැන් ලකුණු 62යි එක් කඩුල්ලක් දැවි. ඔව් හොඳ ඉනිමක් ක්‍රීඩා කරනවා ක්‍රීඩකයන් දෙදෙනාම. මැනවින් ඔවුන්ගේ පන්දු තෝරා බේරාගෙන ක්‍රීඩා කිරීම. ඩ්‍රයිව් කිරීම බිම දිගේමයි යන්නේ. ඒ වගේම අපි කතා කරන සිටියේ ලාසිත මේ ක්‍රීඩාංගණයේ තරග වාර්තා පිළිබඳව. ටෙස්ට් තරගවලදී දක්ෂතාවයන් පිළිබඳව පළමු කඩලු 5 ලබාගෙන තිබෙන්නේ චම්පක රාමනායක. ඒ ඕස්ට්‍රේලියාවට එරෙහිව තරගයේදී ඔහු කඩලු 5ක් ලබාගෙන තිබෙනවා ලකුණු 82කට. ඒ වගේම ඇලන් ඩොනල්ඩ් කඩලු 5ක් ශ්‍රී ලංකාවට එරෙහිව ලබාගෙන තිබෙනවා ලකුණු 69කට කඩලු 5ක් ලෙසින්. ඒ වගේම මුත්තය මුරලිදරන් දකුණු අප්‍රිකාවට එරෙහිව ලකුණු 104කට කඩලු 5ක් ලබාගෙන තිබෙනවා. ඒ තමයි කඩලු 5 ලබා ගැනීමේ දක්ෂතා. ඒ වගේම විස්තර විචාරයේදී ප්‍රවීණ විස්තර විචාරක හරිත් පෙරේරාද පවසා සිටියා මෙම මොරටු සොයිසා ක්‍රීඩාංගණයේ තව තරඟ ලබා දිය යුතුයි කියා. පළමු පෙර තරඟ ඒ වගේම ඒ සංචාරවල තරඟ මෙන්න පුනරූපණය තව තරඟ ලබා දුන්නොත් මම හිතන්නේ නැවතත් මොරටු ජාත්‍යන්තර ක්‍රීඩාංගණයෙන් අපිට නිසි ප්‍රයෝජන ගැනීමට හැකියාවක් ලැබේවි. ලසිත හරිත පෙරේරා එහෙම කියන්නට හේතුව තමයි හරිත පෙරේරා හොඳින් දන්නවා මේ ක්‍රීඩාංගණය පිළිබඳව විශේෂයෙන් තරග නරඹන්නට පිරිස පිළිබඳව. ඉතින් ඔවුන් ක්‍රීඩාවට බොහොම සමීපයි, ක්‍රිකට් ක්‍රීඩාවට බොහොම ආදරෙයි. ඒ නිසාවෙන් මෙහි අර ශ්‍රී ලංකා ඒ කණ්ඩායම නැත්තම් අඩුම තරමේ අවුරුදු 19 15 කණ්ඩායම මේ මොන තරගයක් තිබුණත් සෑහෙන පිරිසක් පැමිණෙනවා. එකල විශේෂයෙන් පළමු පෙළ තරග නරඹන්නත් විශාල ප්‍රමාණයක් පැමිණෙනවා. ඉතින් අර තරම කනගාටුදායක තත්ත්වයක් තමයි එවැනි තරග මොරටුවට නොලැබීම. තවත් එක් ලකුණක් විශේෂයෙන්ම ශ්‍රී ලංකා ක්‍රිකට් ගත්තාම පපරේ සංගීතය සෑහෙන්න ශ්‍රී ලංකා ක්‍රිකට් එක්ක බැඳිලා තිබෙනවා. අපි දන්නවා ලංකාවෙන් පිට ශ්‍රී ලංකා තරගයක් තිබ්බත් ඒ පපරේ සංගීතය අපිට එහෙනම් මේ මොරටු පුරවරේ හරහා තමයි මේ ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාවට මේ පපරේ සංගීතය එක්වන්නේ. මම හිතන්නේ ඒ වගේම අර බයිලා ගායනයේ බයිලා රජු, එම්.එස්. ප්‍රනාන්දු, නිහාල් නෙල්සන්, පෝල් ප්‍රනාන්දු, ඒ වගේම සුනිල් පෙරේරා වැනි බොහෝ අය මොරටුව ආශ්‍රිතව තමයි ඔවුන් මේ සංගීතයෙන් දායද කළේ. පන්දුවර 13ක් අවසන් 66යි 1යි. Heels Crest 9mm sausages, the bite that bites back. Hot and spicy fun vibe with the Varakaranda. Beat the remake Karanda Vinna. Have a little Bawalaya, give me a fashion Karanda. Fun Turana, Kotumi Kiki Kolena. Prima Kotumi, fun tamai. Gold Wild. Unleash the wild in you. ඒ වගේම අපි අවධානය යොමු කර යුතුයි ශ්‍රී ලංකා බංග්ලාදේශ අවසන් ටෙස්ට් ක්‍රිකට් තරගයට. මේ වන විට ලකුණු 289යි කඩලු 3කට ශ්‍රී ලංකා කණ්ඩායම ඉතාමත් හොඳ ස්ථාවරයක සිටිනවා. අපි අද උදෑසනත් මේ පිළිබඳව කතා කරා. එවර හරිත් පෙරේරා අපේ ජ්‍යෙෂ්ඨ විස්තර විචාරකයා පවසා සිටියේ ලකුණු 400ක් ලබා ගත්තොත් තමත් හොඳ අවස්ථාවක් තියෙනවා මේ තරගයේ ජයග්‍රහණය කිරීම සඳහා ශ්‍රී ලංකා කණ්ඩායම. ඔව් ලකුණු 291ක් දැන් ලබාගෙන තිබෙනවා කඩලු 4කට. ඔබ කියු පාරදී ලකුණු 400ක් කරා යෑමේ පහසු අවස්ථාවක් තිබෙනවා. තවත් ලකුණු 109ක් පමණයි ඒ සඳහා අවශ්‍ය. ඉතා හොඳ අඩිතාලමක් ප්‍රථම ඉනිමේදී ලකුණු 400ක් 450ක් ලබා ගන්නට හැකියාව ලැබුණොත් මොකද තරගයකට වඩා එහා ගිය යමක් සිදුවෙන තරගාවලියක්. ඒ නිසාවෙන් බොහෝ දෙනා හොඳින් ඒ පිළිබඳව නරඹනවා. බොහෝ විචාරකයන්ට ලියන්නට බොහෝ දේවල් තිබෙනවා. පාදක පන්දුව තරමක් ඉහළ වැඩි පන්දුව පාදේ වදිනවා. ඒ වගේම මේ විද්‍යාල දෙකෙන් ජාතික මට්ටමේ ක්‍රීඩකයන්
රාශියක් බිහිවී තිබුණා. අපි ඊයේ දවසේදීත් ඒ ගැන කතා කරා. මට වඩා හොඳට ඔබ ඒ ගැන දන්නවා. ඔව් ජාත්‍යන්තර ක්‍රීඩකයෙක් වශයෙන් අචන්ත මෙන්ඩිස් නම් කරන්නට පුළුවන් නිශාන් මදුෂ්ක ඒ වගේම හසන්ත ප්‍රනාන්දු මොරටු විද්‍යාලයේ සිට තමයි වේලස් කුමර විද්‍යාලයට ගියේ. ඉතින් ශ්‍රී සුමංගල විද්‍යාලය වෙනුවෙන් දොන් අරුණසිරි තමයි ප්‍රථම ජාත්‍යන්තර ක්‍රීඩකයා ලෙසින් ක්‍රීඩා කළේ. ඉන් අනතුරුව ඉන්දික ගාල්ලගේ ඒ වගේම දිල්රුවන් පෙරේරා ඒ වගේම මූලික අධ්‍යාපනය ශ්‍රී සුමංගල විද්‍යාලයෙන් ලබා ගත්තා කිත්රුවන් විතානගේ කෞශල් සිල්වා ඒ වගේම ඔෂද ප්‍රනාන්දු. ඉතින් එවැනි ක්‍රීඩකයන් රාශියක් ශ්‍රී සුමංගල විද්‍යාලයෙන් උඩපාන්දුවක් නමුත් අතහරිනවා. ක්‍රීඩකයන් දෙදෙනෙක් පැමිණිය තරමක් අවදානමක් තිබුණ උඩපාන්දු රැගෙන යාමේදී ක්‍රීඩකයන් දෙදෙනා ඝට්ටණය වේවි කියලා සමහර විට එම බය තිබුණාද කියලා තමයි සැකයක් තිබෙන්නේ. සැහැණ ගුවනේ තිබුණ පන්දුව දුරංක සිල්වා තමන්ගේ අපරීක්ෂාකාරී ප්‍රතිකරණය නැවත වරක් පෙන්눔 කරන ආකාරයක් පහසුවෙන් රැක ගැනීමට තිබූ අවස්ථාවක් තමන්ගේ දෑතට පන්දුව ගන්නවා. නමුත් ඉන්න අනතුරුව තමයි පන්දුව ගිලී යන්නේ. තාක්ෂණයේ යම් ගැටලුවක් තිබුණා. ස්මර්ට්මේදී ලබා ගන්නට තිබූ උඩපන්දුවක් තරමක් ඉහළින් ලබා ගන්න ආකාරය දක්වන්න ලැබුණේ. වර්පසුපාදයේ පහර ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. රුසිත් ජයවර්ධන පන්දුවට පහර දෙන්නේ. පන්දු 28ක් තුලදී ලකුණු 23ක් ලබාගෙන ප්‍රථම ඉනිමේදී ඔහු ලකුණු 4කට දැවී ගියා. ඒ වරද නැවත සිදුවීමට දෙන්නේ නැහැ. දැන් හොඳ ආරම්භයක් ලබාගෙන තිබෙනවා. ඉදිරිපාදයේ ආරක්ෂිත පහර. ඒත් සමගින් 14 වන පන්දු වාරයේ නිමාව දකිනවා. ශ්‍රී සුමංගල විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 67යි එක් කඩුල්ලක් දැවි. Heels Crest 9mm sausages, the bite that bites back. Big match fun, prima kottumi tiyanakam. දුරංක සිල්වා ලකුණු 32යි පන්දු 49කදී. ඔහු ප්‍රථම ඉනිමේදී දැවී ගියේ ලකුණු 32කදී. බලමු ප්‍රථම ඉනිමට වඩා ඔහුට ලකුණු රැස් කිරීමට හැකියාවක් තිබේද කියලා. ඒ වගේම ලසිත කතා කළ යුතුයි ශ්‍රී ලංකාවට ටෙස්ට් තත්ත්වය ලැබීමට පෙර මෙම විද්‍යාල දෙකේම ක්‍රීඩකයන් නියෝජනය කරා සිලෝන් කණ්ඩායම නැත්නම් ලංකා කණ්ඩායම. ඉතින් සිලෝන් කණ්ඩායම නියෝජනය කළ ක්‍රීඩකයන් අතරින් ශ්‍රී සුමංගල විද්‍යාලය වෙනුවෙන් තිස්ස ඉලේපෙරු මතක් වෙනවා. වර්තමානයේ ප්‍රකට ව්‍යාපාරිකයෙක් නැෂුරප් ආයතනයේ අධිපති. ඉතින් තිස්ස ඉලේපෙරුම සිලෝන් කණ්ඩායම නියෝජනය කළා. ඒ වගේම මොරටු විද්‍යාලයේ වෙනුවෙන් එම අවස්ථාවට දායකත්වය දක්වුවා සරත් ප්‍රනාන්දු වගේම බර්නාඩ් පෙරේරා ක්‍රීඩා කළා. ඉතින් සෑහෙන ක්‍රීඩකයන් ක්‍රීඩා කොට තිබෙනවා අවධිය ටෙස්ට් තත්ත්වය ලබා ගන්නට පෙරත්. ඒ වගේම ක්‍රීඩිකාවන් ගැන කතා කරොත් ශ්‍රී ලංකාව නියෝජනය කරා ඉනෝෂි ප්‍රනාන්දු සහ උපේක්ෂා තාප්රු. මොරටු මහා විද්‍යාලය නියෝජනය කරමිනුයි මෙම ක්‍රීඩිකාවන් යුගලය ශ්‍රී ලංකා කාන්තා ක්‍රිකට් කණ්ඩායම නියෝජනය කරේ. ඒ වගේම ලකි රොජර්ස් පිළිබඳව මතක් කළ යුතුයි. අවුරුදු 19 15 ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කිරීමේ හැකියාව ලැබුණා මොරටු විද්‍යාලයට ක්‍රීඩා කරන සමී. ඒ අභිමානයන් තමයි මේ විද්‍යාල දෙකේ බොහෝ විට කතා කරන්නේ. ඔවුන් ලංකාවට ක්‍රීඩකයන් කෙතරම් බිහි කරන තිබෙනවට වඩා ඔවුන් ඉතාම හොඳින් කතා කරන දේ තමයි ක්‍රීඩකයන් කොපමණ ප්‍රමාණයක් ශ්‍රී ලංකාවේ පළමු පෙළ අවුරුදු 19 15 සංවර්ධිත කණ්ඩායම් ශ්‍රී ලංකා ඒ කණ්ඩායම් වලට ක්‍රීඩා කොට තිබෙනවද කියලා කිව්වොත් සෑහෙන ප්‍රමාණයක් ඉන්නවා. තම හොඳ ඉතිහාසයක් තිබෙන මහා ක්‍රිකට් තරගය දවසේදී අපිත් වාසනාවන්ත වනවා. එහි 72 වන මහා තරගය සියසින් දැක් ගැනීම සඳහා. දුවදි දෙවියන්ට ආසන්න අවස්ථාවක් නැවතත් පද්දු බාර කිරීමේ තරම් සාර්ථක නැහැ. පළමු ලකුණ ලබා ගනිද්දිත් නැවත බාර කිරීම සාර්ථක නැහැ. ඉනානතුරුව දෙවන ලකුණ කරා යාමේදීත් අසාර්ථක බාර දීමක්. මොරටු විද්‍යාලයේ පන්දු රැකීම මේ දෙවැනි ඉනිමේදී එතරම් සාර්ථක මට්ටමක තිබෙනවා අපි දැක්කේ නැහැ. මෙන්න කඩු රකින්නට පහසුවෙන් රැක ගැනීමට තිබූ අවස්ථාවක් අනවශ්‍ය අතිරේක ලකුණ.
තරගයේ ජය පරාජයක් නොලැබුණත් මං හිතන්නේ අවසාන මොහොත දක්වා පීඩනය එල්ල කළ යුතුයි. එයයි සිදුවිය යුත්තේ. ලසිතේ වගේම ශ්‍රී සුමංගල විද්‍යාලය වෙනුවෙන් ශ්‍රී ලංකා ඒ කණ්ඩායම නියෝජනය කිරීමේ හැකියාව ලැබුණා විජිත් දේශප්‍රිය. ඒ වගේම අමිල පෙරේරා වර්තමානයේ දිස්ත්‍රික් ක්‍රිකට් පුහුණුකාරයෙක් ලෙසින් කටයුතු කරනවා. ඔහු පළමු පෙළ කඩලු 400 ගණනක් පමණ ලබා තිබෙනවා. දගපන්දු යාවරණයේ ලෙසින් ක්‍රීඩා කොට තිබෙනවා. ඒ වගේම රොහාන් සොයිසා ශ්‍රී ලංකා ඒ කණ්ඩායම නියෝජනය කිරීමේ හැකියාව ලැබුණා. අතර වාරයේ 15 වෙනි පන්දු වාරයේ නිමාව ලකුණු 73යි කඩලු එකකට. Hey, have you heard about Z? Z. WeKYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the digital youth account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Sumangala College 73 for 1 after 15 overs. They have a lead of 129. Javadan on 27 and Silva on 34. Sanjana at the leg spinner to continue. We'll come back to the com box, Irene. Good afternoon / an early good evening, Laksasi. This is an important knock for Jayawardene, as Haritha was saying earlier. Was riding slightly low on confidence after that first innings display. Very innovative there. But there's a fine leg that comes to sweep it up as they attempt a quick second. And the umpire is satisfied that he had crossed the line. An important knock for Jayawardene, Laksasi. After a subpar display in the first innings, it's important for him to gain some confidence looking ahead to tomorrow's game. And talking about tomorrow's game, just giving our viewers an insight into the history behind the limited overs encounters. There have been 30 matches played and it's a fairly even contest, with Sri Sumangala College winning 15 games and Moratu Maha Vidyalaya winning 12. Just like in the big match we ran, in the ODI, in the one-day encounter as well, it's very close. In here it's 8-7, and in the one-day encounter it's 15-12. And as you mentioned, a good opportunity for the Sri Sumangala batters to get some batting practice before the all-important one-day game tomorrow. And they are scoring at a good rate as well. So this time, short delivery hammered away by Jayawardene. You can't bowl there to Jayawardene. Anything short, anything loose, he will pounce on that. As we had mentioned, he has managed to build up some confidence. And since we've been talking about individual accolades and gaining confidence, Laksasi, a good opportunity for him to also notch up a half century to join the club. Yes, indeed, more than 20 overs remaining for the day. With the pace he's batting, if he can bat until the end of the day, there's a chance that he can even make more. The Sri Sumangala College think tank will be very pleased going ahead to tomorrow's game. Their top 3 are all amongst runs. Iranga was unfortunate to miss out in the second innings after a valiant display in the first. And we speak about converting your good starts. Talking about the Sri Lankan cricket team, we had 3 players reaching the half century mark who failed to convert. Kusal Mendis, Dimuth Karunaratne and Nishan Madhushka reaching their half centuries but being unable to convert to centuries, and DDS and Kamindu might have some work to do again in Chattogram. Kusal Mendis missing out on a well-deserved 10th Test century by just 7 runs. Dimuth Karunaratne also making 83. Nishan Madhushka making 50 plus as well. Dinesh Chandimal at the moment is on 28. And yes, skipper DDS is out there in the middle too. Back-to-back centuries in the same match as a skipper. The first Sri Lankan captain to do so. First Sri Lankan captain ever to do that. DDS, dependable, dashing and sensible. It's been a good start to his tenure as captain. And I love the way he handles press conferences, etc. as well. Putting certain players in their place. And what a lofty shot there by Silva, taking on Sanjana Senaviratne's short delivery and dispatching it over the ropes.
The umpires are just verifying whether it had crossed the ropes. We will wait for the official signal. And I reckon it was given as a six. Well played there by Silva. Getting to his 40s. He'd like to convert as well at the end of the 16th. It's 86 for 1. Big match fun, prima kottumi tiyanaka. 86 for 1, Sumangala College, and this is the Keels Crest 9 Mary's Pasta Cup. A brand new introduction during the March Madness 2024. Something that you should have in your gatherings, because you know all of you might even be reuniting after a long time because of the big matches, and that's something that can spice up your parties, spice up your gatherings. Speaking about Naimeris and spicing things up, I'd like to see these two batsmen take it on now. Give us a bit of a glimpse of what's in store tomorrow. A little preview for tomorrow. Exactly. A bit of a highlights reel and package for us to close off this 72nd battle of the goals. And we ran Silva, even yesterday he was very attacking. Another loose delivery, this time once again showing his creativity with the stroke making Jayawardena. Apuhami, the skipper for Moratu Maha Vidyalaya, not the best of starts to his bowling effort in the second innings. I don't mean to play spoil sport here, Laksasi, but if I'm in the Moratu Maha Vidyalaya think tank, I'm a tad worried looking ahead to tomorrow's game. Your bowlers are going at over 5 runs per over here. There have been no balls, loose deliveries, sloppy fielding, which will all be punished tomorrow in a limited overs game. And if you look at their batting card, it was only Isuru Fernando and Vihanga Mendis who got them out of that rut. Yes, indeed. The current bowling effort shows that under pressure, they're not doing that well, the Moratu Maha Vidyalaya bowlers. And even the fielding. They did some mistake here, even in that first innings, Viren. If you remember, there were some very silly mistakes done when they were fielding. And tomorrow, they need to make sure that they cut off everything. They need to make sure that they have a perfect game tomorrow. They are to get the better of this Sri Sumangala side. Laksasi and I both covered this yesterday as well. We noticed that most of the Moratu Maha Vidyalaya fielders were on their heels, even in the inner circle, and I don't think that has changed much in this innings. Both Silva and Jayawardena are able to rotate strike, keep the scoreboard ticking, and finding the gaps with ease as they continue to rotate strike. Talking about elegant Jayawardenas and Silvas in Sri Lankan cricket, I think that legacy, it's safe to say that that run continues, seeing these two out at the centre. Another brilliant partnership, 67 of 77 deliveries. Yeah, the Silva and the Jayawardena, we know, the popular Silva and the Jayawardena, both of them scoring centuries in World Cup finals. One where we won the trophy and the other one where we unfortunately lost in that all-important final. Going through scorecards from yesteryear, speaking about that Jayawardena, Mahela Jayawardena, one of the only ones to score 2 centuries in a World Cup semi-final and a final in 2007 and 2011 respectively. At the end of the 17th, it's 90 for 1. It is my vision that wakes me up, not my alarm. I make mistakes, but I will never be defeated. My biggest competitor is myself. Vibe account from Commercial Bank for the youth who think beyond limits. I reckon it's important for Apuhami, the captain of Moratu Maha Vidyalaya, to keep his bowlers fresh looking ahead to tomorrow. Maybe bring on a few part-timers, see out the rest of the day, because the limited overs encounter is less than 18 hours away. We'll be back here at the
Isuru Fernando Moratuwa Cricket Stadium for the limited overs encounter between the battle of the goals. A lovely shot there by Silva. Continuing to build this partnership, making it a very, very dominant one as Ilanjana continues in his third over. Second wicket partnership, 69 of 80 deliveries, Rusi Jayawardene and Duranka Silva. First wicket fell when the total was 22. Loud appeal by the bowler and the keeper, but the umpire doesn't think there's a nick. And we went talking further about the great Aravinda de Silva. He has scored 4 half centuries in Test cricket right at this venue. Exactly. Yes, Laxi. It's safe to say these 22 men out at the centre are blessed to play in a historic venue, but also a venue that is very dear to Sri Lankan cricket. Legends like Aravinda de Silva, Arjuna Ranatunga have all thrived here. And as Kamila was saying earlier, Hashanti Karatna, just to add another name to the mix, and you talk about foreign stalwarts who've played here: Jonty Rhodes, Alan Border, Alan Donald, Ken Rutherford. We've listed them out yesterday as well. And the great Roshan Mahanama, he holds a record for the highest individual score in a test match in this round, 153. So as you mentioned, this is a land blessed with a lot of great performances from greats of the game, not only from Sri Lanka but from all around the world. Duranka Silva 8 runs away from a half century. Speaking about individual landmarks, Laxasi, this is brilliant for stat padding, isn't it? We'll continue at the beginning of the next over. It's 92 for 1 after 18. වෙළඳ පොලේ හොඳම විලට වායු සමීකරණ දැන් සිංහ වෙතින් මාසික රුපියල් 4033 සිට. Before we commence the 19th over, just looking at this, the highlights reel of this partnership between Silva and Jayawardene. Exquisite stroke play, and playing, as I've always said, playing each ball on its merit, looking to be aggressive as a preview of what's in store tomorrow. Apuami, the skipper for Moratu Maha Vidyalaya, to continue. When we talked about the batters, the legendary batters who have batted here, and when it comes to the bowlers as well, some legendary names have been here. 11 wickets out of the 800 from the great Uthaya Murudharan has been taken in at this ground. I think it has been like 3 decades since an international match was played here at the Disorder Stadium. And luckily, just to add to that, it's been the last test match held here was in 1993, as you just said. But it's a lovely venue, and we were talking about this off air as well. It'll be nice to see some test cricket coming back to Moratuwa. And it's important, as Harita was saying, that locals in the area engage with the game, come out, support any level of cricket. Today we've covered the under-19 women's team. We've also focused on the Sri Lankan national team. We've covered the NSL. It's important for fans to be there, support the players, irrespective of the level of cricket you're playing at. Especially for the cricket board of a country to thrive, you need to make sure that the commercial success is there. You need the fans to do that. That's an important part, because cricket is slowly becoming a part of showbiz we're in. Even Ravi Ashwin has mentioned during a recent interview that there's more acting than cricket in the IPL itself, because all the sponsors are getting involved, so they have to be in front of the camera more than they are in the middle of the pitch. Well said, Laxasi. And speaking about commercial success, it's safe to say that ThePapare has delivered
during this March Madness this season, covering most of the big matches around the island. It's not an easy effort, so kudos to the people behind the scenes who don't get the attention in the spotlight, but give us all the stats, the numbers to work with here in the comm box. Yes, indeed. All the cameramen, all the technical assistants, all the other technical staff members, everyone in the production team, everyone deserves a lot of applause for making sure that they pull this March Madness 2024 season off. And they're still not done. We still have some games to go. We're in. Sumangala College 96-1 after 19. මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුනේ. නෑ වෙන්න බෑ. දවසක් බැලුමක් පුම්මන්න ගිහින්. නෑ වෙන්න බෑ. කොහොම මොනවාද සීයේ? අපි ළඟ As the Lanjanang runs in. Safety negotiated there by Silva. Speaking about upcoming encounters, there's a big one next Saturday with the limited overs encounter of the Joe Pete annual battle at the SSC. And Laxasi and I, your newly found Shez and Rez, will hopefully be there to cover it. Laxasi, speaking about confidence, I know it's a different format tomorrow, but with the pace of scoring, if Sumangala College find themselves in this situation tomorrow, they'll be quite pleased if they bat first tomorrow morning. Yes, indeed. A run rate of over 5. Even I had to mention that Sumangala College, if they do bat first tomorrow, Moratu Maha Vidyalaya, they'll be in a lot of trouble, because if they continue to bat in the same way tomorrow, a total over 250 is more than possible, even somewhere around 270, because they have the hitters to do that. They have Vishva, Lahiru, who's a brilliant hitter. Now, someone who can stand and deliver against spinners. That's something that we don't see much in this day and age here in Sri Lanka. Immaculately said there, Laxasi. And I'm looking at the batting card from the first innings of Sri Sumangala College. If they lose a wicket now, I'd be tempted to send those who need a bit of a hit out at the centre. We know Vishva Lahiru is in form, scored a half century, also got a Fifer, so it might be good to get him to kind of rest up ahead of tomorrow's game. Give players like Nekshi Damalgoda, Vidusha Piris an opportunity to go out there and stamp their authority looking ahead to tomorrow. Sumangala College 99 for 1 after 20. Heels Crest Naimiri sausages, the bite that bites back. Gold Wild. Unleash the wild in you. අලුත් අවුරුද්දට shopping කරන්න, අලුත් ඇඳුම් ගන්න, එන්න shopping mall fashions Panadura. Partnership 77 runs, 97 deliveries. Now the skipper Vidusha Piris couldn't do much with the bat in that first innings, as Viren mentioned. So it will be interesting to see if wicket falls here. He gives himself a promotion and tries to hit some lusty blows. You hear about the rarity of lightning striking twice, but in Silva's case, he'll hope it strikes thrice tomorrow. A brilliant batting display in the first innings, backed up by a very good display here as well. And he'll want to complete the hat-trick tomorrow in terms of good batting performances. Duranga Silva made 32, but those 32 runs were really good for Sri Sumangala College. That opening wicket stand for them was vital in getting that first innings lead, winning the first innings of this 72nd battle of the goals encounter.
Sri Lanka at the moment 309 for 4. A good start for Sri Lanka on this first day of the second test against Bangladesh. Sri Lanka searching for that second win. They are 1-0 up in the series. And Sri Lanka, I believe, they shouldn't sell for anything less than a win because they need the points. Now appeal. But the umpire doesn't think so. Coming back to that, Sri Lanka, they need the points to make sure that they go up the table in the World Test Championship. We'll talk more about that in the next over. 100 for 1, Sri Sumangala College. Chili chili rasa tomato mix එක හිත කස්සනවා chilliට රසයෙන් කොල්ල කෙල්ල ටික spice up වෙනවා හඳුන්වදින අලුත්ම මාකි සේවරි රසය ශිලී ඩොබිස්කට්ස්. And as we commence the 22nd over, we'll talk a bit more about the World Test Championship. But before we get to that, Laxis, I think we all deserve a break. Yeah, the Anchor Newdale Shake. Another new introduction for the March Madness. Anchor Newdale, they have been with us. They have partnered up with ThePapare TV for the big match season. And a lot of schoolboys, they have enjoyed Anchor Newdale Shake and all of the other products throughout this March Madness season. So to cool things up in the scorching heat, make sure to buy yourself an Anchor Newdale Shake. And we raised a good point of discussion about the World Test Championship, Laxi. A huge game at Chittagong, because if we win in Chattogram, we rise up to third on the World Test Championship table based on percentages. We go up to 50% in terms of the points we had. It's another tale of what ifs. Had we beaten Pakistan at home, we could have potentially been looking ahead to having a good run-in towards the World Test Championship final, but we'll talk about that later on in the cycle. But it's important to get a good away series result in. Yes, indeed. Bangladesh. This time Jayawardene goes down the ground, didn't get the connection he was looking for. Yeah, going back to that, Viren, is that series loss against Pakistan. I think it will really hurt Sri Lanka when we go deep into the World Test Championship cycle. We needed to make sure that we won at least one of those two games, but coming out without any points once again from a home series hurts you a lot in the WTC. Yes, because it's just 3 home series and 3 away series. And if I'm not mistaken, we have New Zealand coming here to Sri Lanka after our away test series in England, which will be a challenging tour. And I think we have Australia coming to Sri Lanka, and then we have to go to South Africa. So 2 very challenging away tours coming in for Sri Lanka when it comes to the longer format. And those 2 tours will definitely test the captaincy of Dhananjay De Silva. He has been good so far, but those 2 tours will be the real test for him. And as Nasser Hussain was saying the other day, things seem to be promising for Sri Lanka cricket. We seem to be building in the right direction. You and I were talking off air. Our test team looks very stable, and it will be good to cement their legacies with this run-in that you spoke of against the Sena countries. Yeah, getting series victories against England and South Africa in the same cycle will be a huge deal for Sri Lanka. So Sri Lanka, I think, with the emergence of a very good fast bowling unit, I think it's not impossible. And the fact that South Africa, they are not focusing much on the test game at the moment. We saw that during the New Zealand versus South Africa test series, fielding a second 11. The skipper, he was making his debut in that series. Let's hope they organize another CAT20 and our away series clashes with that. Lovely shot there by Jayawardene, just slowly but surely building his confidence, looking ahead to tomorrow's proceedings as Dilanjana completes his 5th over. At the end of the 22nd, it's 106 for 1. රසී තිරෙන මික්ස් බෙරි රසයෙන් කන්න බැරි බඩගින්නට බොන්න Anchor drinking yogurt. Cheer up කරමු අද තින් ප්‍රීමා කොත්තුමිය. Big match fun ප්‍රීමා කොත්තුමිය තියනකම්.
අලුත් අවුරුද්දට shopping කරන්න, අලුත් ඇඳුම් ගන්න, එන්න shopping mall fashions පානදුර. වෙළඳපොලේ හොඳම මිලට වායු සමීකරණ දැන් සිඟ වෙතින් මාසිකව රුපියල් 4033 සිට Heels Crest Naimeris sausages, the bite that bites back. නිකම් බොරුවට රිස්ක් එකක් ගන්නේ ඇයි? NDB නියොස් තියෙද්දී රිස්ක් එකක් නැතුව කික් එකේ ෆන් ට්‍රාන්ස්ෆර්ස් කරන්න වගේම චිල් එකේ බිල්ස් පේ කරන්න. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Vibe account from Commercial Bank for the youth who think beyond limits. Wrapping up our discussion on Sri Lanka cricket, Laksasi, at the stroke of stumps with just a delivery to go, Sri Lanka 312 for 4 with Dhananjay De Silva and Dinesh Chandimal well set at the crease. They'll be hoping to back Bangladesh out of the game tomorrow and build a commanding first innings total. And just as you were saying, the total, the final delivery was bowled and Dhananjay De Silva managed to get 2 more runs, so 314 for 4 at stumps. A very good result for Sri Lanka after winning the toss. They would have certainly liked someone from the top order going on to make a big one, but that didn't happen. Here's the scorecard for Sumangala College in their second innings so far. Duranga Silva, 1 run away from a 50, a big match 50. Krishan Eranga, who scored a 50 in the first innings, could only score 8 runs here. And Rushid Javardhan, 45 or 57. He's hoping for a 50 as well, just 5 runs away. Speaking about resting your main batsman, Kavindu Gayatri will be pleased to be in the dugout. A brilliant 84 in the first innings, and he kept wickets throughout the bowling innings. And now Moratu Maha Vidyalaya bowling lineup. The pick of the bowlers from the first innings, Sanjana, a tad expensive in this innings. Appuhami bowled 3 overs. Lakdinu picked up the sole scalp in this innings. Was a tad off line in his first spell and has to be cautious about overstepping. Had 3 no balls within a span of 2 overs, which will be costly tomorrow with free hits coming into play at the limited overs encounter. Yes, indeed. When it comes to the 50 over format, you need to make sure that you don't give away extra deliveries and you don't give away extra runs. That's the main thing, because how often have you seen games getting decided by the number of extras between? Most of the times we see that happening. The team that gives away the more extra deliveries and the more extra runs, they end up losing. So that's an area that they need to focus on more to Maha Vidyalaya if they are to challenge Sri Sumangala College. We need limited errors in a limited overs encounter. But Laksasi, Moratu Maha Vidyalaya will be pleased about the bowling depth they have. They utilized 9 bowlers in the first innings, utilizing 6 here. So they do realize that they have backups in store if any of their frontline bowlers has a bit of an off day tomorrow. Yeah, I think the 2 that didn't bowl were Vihanga Mendis and the wicket keeper. Mendis, who scored a half century, batted brilliantly, absorbed a lot of pressure, and made sure he stayed there to bat round Isuru Fernando. That was a gutsy knock because he was batting with an injury. Mendis. We sincerely hope Mendis recovers well. Looking ahead to tomorrow as Silva notches up a 50 here, a much needed 50 after failing to capitalize on his good start in the first innings. 32 in the first innings of 44, followed up by a brilliant half century here
of 72 deliveries. Well played, Duranka Silva. A knock to savour in a big match in the 72nd battle of the goals. This is Sumangala College dugout will be really happy that Duranka Silva scored a 50 here just before the limited overs encounter. Now Jayawardena, he's just 4 runs away. You've now had 6 different batsmen getting to the 50-run mark in this game. At the end of the 23rd, it's 108 for 1. රසී තිරෙන මික්ස් බෙරි රසයෙන් කන්න බැරි බඩගින්නට බොන්න Anchor drinking yogurt. Heels Crest Naimeris sausages, the bite that bites back. Five half centuries and a century in this game. 4 of those half centuries coming in from Sumangala College, and 1 half century and the lone centurion of this encounter coming from Moratu Maha Vidyalaya. Kudos to both teams, Laxisi. We spoke about the rarity of a century or a Fifer in this encounter, and we've been blessed to witness both in the span of a day, with Isuru Fernando's stellar century and Vishva Lahiru chipping in with a Fifer. And Isuru Fernando just became the 3rd batsman in the history of Moratu Maha Vidyalaya to score a century in the 72nd Battle of the Goals encounter. And going back to the and talking more about the one-day encounter we're in, I think it was Sumangala College who won the last encounter, but before that, Moratu Maha Vidyalaya, I think they had a streak of 5 or 6 wins in a row. Yes, and there's a lot to play for tomorrow, and I think it's going to be an evenly poised game, an even encounter between 2 sides who have shown bouts of aggression at various stages of the game. Take another single. Now talking about some more performances in the big match history of this Battle of the Goals encounter, the Battle of the Goals of Moru and Panadura, because we have a lot of Battle of the Goals big matches. There's one happening at SSC at the moment as well, Battle of the Goals Colombo. Asantha Mendis, I think most of you might remember him. I think it was in 2002 he managed to take 5 wickets in the Battle of the Goals encounter. 6 years before he managed to represent Sri Lanka. 6 years before he bowled that amazing spell, that mesmerizing spell against India in the Asia Cup final. Yes, Nasser Hussain spoke of the 3 M's of Sri Lanka cricket: Malinga, Mendis and Murali. And Silva showing some aggression again. That's his natural game, his natural temperament. And Jayawardena would like to be the 7th half centurion in this encounter. Kudos to the fielding side. Continue to make changes in the field, staying engaged in the encounter. They're milking the singles here. Jayawardena and Silva. And Jayawardena 1 run away from a 50. 24 overs done. Sumangala College 114 for 1. Big match fun, prima kottumi tiyanaka. And just before we commence the 25th over, it's time to reflect on what has been a brilliant knock by Duranka Silva, continuing from where he left off in the first innings. Some exquisite stroke play.
you've seen the full range of his strokes there, Laksasi. Yeah, Duranga Silva, even yesterday, from the little that we saw, we knew that this is a special talent, a special batsman, Duranga Silva. And today, he has made it count, scoring a 50. I really hope that he manages to score some runs tomorrow as well, because he's really, really entertaining to watch, Viren. Well said, Laksasi, and I think that applies for most of the batsmen we've seen over the past 2 days. A lot of aggressive batsmen out there. So we're due a treat tomorrow. I hope both sides duly deliver as Apuhami continues his spell. A lovely lap sweep there, finding the gap behind the wicket, and that brings up Jayawardena's half century. Yes, showing his name to the dugout. Rusit Jayawardena needed some runs in the second innings, and his confidence is through the roof with a fine half century. Rusit Jayawardena getting to his 50 after just 64 deliveries. And as you mentioned, Viren, all these batters, they didn't play that classical old-style schoolboy cricket in this encounter. They played that aggressive brand of cricket. The likes of Isuru Fernando, Duranga Silva yesterday, Vishva, Lahiru, all of them, they were very attacking. And it's easy for us to conclude that some of these games will end up in dull draws. But kudos to the 22 men at the centre. They've made this very interesting, very engaging for the viewers and for the commentators alike. And they've continued to keep the scoreboard ticking, showing us signs of aggression throughout as they're on the brink of another century run stand in this game. Yes, indeed. And some might say just 3 innings played during the 2 days. It's a tame draw, but if you watch the game, you'll know that Sumangala College, they were well within the chance of getting a win, because they had Moratu Maha Vidyalaya reeling at one point, 101 for 5, and they needed 80 more runs to make sure that they didn't bat again. But it was after that we had the partnership of Isuru Fernando and Mendes to get them out of that position. So it was never a boring encounter, this one. Like that, we had some we saw some entertaining strokes as well, some creativity shown by the batters. Some strokes not in a typical traditional coaching manual, but paying dividends on most occasions. And one thing that I really liked is, and one thing that we need to acknowledge here, Laksasi, as there's another aggressive stroke there by Jayawardena, opening up now after reaching his half century. An easy 2 there. One more thing we need to acknowledge before the end of this over is the good work of the ground staff for giving us a good cricketing wicket. We've seen many mini battles of attrition throughout the 2 days, and I hope we have the same tomorrow. Now the ground staff, they always go unnoticed, isn't it, Viren? Most of the time, they are the ones who make sure that we get this level of excitement, but they don't get that credit that they deserve. So kudos to the ground staff, as Viren mentioned. And hopefully we will get another good service tomorrow where we can see some entertainment. And as we wrap up the 25th over, that's a century run stand for Silva and Jayawardena. And at the end of the 25th, it's 1-2-2 for 1. Gold hair and body wash shaker. Jayawardena 56, Silva 54, 122 for 1 after 25 overs, run rate just below 5. So Sumangala College, they have dominated the proceedings in the last 2 hours of this encounter. Surprised with this pending bowling change, Laksasi? I would have rested my seamers looking ahead to tomorrow's game, but that's why I am a commentator and Apuhami is the captain. Can read a game perhaps a tad better than I can.
and also to play a school cricket match. You are a bit old, I think, Viren. Well said. 7 years too late, Laksisi. 7 years too late. Tarushka. This is actually a new bowler introduced into the attack, Tarushka. Himesh Tarushka, 5 overs, none for 16 in the first innings. So I take back what I said. He's quite fresh. Hasn't had too many lengthy spells to deal with. Trying to stake a claim for himself looking ahead to tomorrow. We've spoken about the bowling depth. He'd like to get a full spell in tomorrow. Here are his figures: 42 overs, 7 for 169 this season, an economy rate of 4, which is quite respectable. As Tarushka against Durang Silva. Silva straight away tries to take the initiative and attack the new bowler. Didn't get the connection he was looking for. He was shaping up for a stroke to the next side, to be honest, but had to change that because he was so far down the offside. We'll see some extravagant strokes now, Laksisi. Both batsmen have reached their half centuries. There's been a century stand in terms of the partnership. There's nothing to lose here. And just as I say that, another swipe outside off stump. Just clearing the infield. Tarushka will consider himself unfortunate to not be in the wickets column after those 2 deliveries. And the update from SSC, Mahanama College, after being asked to follow on, they have made a brilliant reply. 153 for the loss of no wickets at the moment. The 2 opening batters making sure that they bat Jason and Nayak out of that encounter. Loud appeal, and that will be given straight, and Silva missed it completely, and Tarushka strikes in his very first over. Well done, Tarushka. Into his 6th over of the game, staking a claim to both his captain and the dugout that he's someone who can be relied on. As Silva trudges off after a well-played half-century, duly acknowledged by the prefects of Sri Sumangala College, who chaperone him off the park. At the fall of the 2nd wicket, it's 124 for 2. Introducing Sri Lanka's biggest Google TV collection from Singa. Endless entertainment is now at your fingertips with many more options to explore. Millions of shows, movies and games, plus all your favorite streaming apps in one place. Choose from global brands and experience tomorrow's entertainment today with Google TV from Singa. Laksisi, you spoke about the DS Mahanama scorecard. I love reading Charles Dickens. Charles Dickens would have termed it a tale of 2 innings. You wouldn't expect a stellar follow-on like that. As Vijay Gunasinghe comes in. A brilliant track record, an average of 43. Scored a century this season, and just 16 years of age. Laksisi, a future leader, potentially for Sri Sumangala College. Yes, and Vijay Gunasinghe, a centurion this season as well. As you mentioned, just 16 years old. 124 for 2. Vijay Gunasinghe, a very good delivery first up. Tarushka, a good start for him in this first spell of the 2nd innings. Cricket, just like any other sport, is all about momentum. A couple of cheap scalps here will swing the momentum and confidence in favour of Moratu Maha Vidyalaya. It's like a pendulum when it comes to confidence and momentum. So Sri Sumangala College will be rather watchful to make sure that they don't give the Moratu Maha Vidyalaya bowlers any more inroads in this innings. Just see out the day and take this confidence with them through to tomorrow as Tarushka runs in.
Do you think it's a strategic ploy to maintain his line and length outside line of off stump, tempting the batsman to go fetching? Probably, Viren, but he doesn't even have a slip there. If that is the plan, I feel that Apuhami should keep a slip fielder, at least one slip fielder. Starushka, his final delivery of the over. Well defended there. So end of the 26th over, Sumangala College 124 for 2. මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුනේ. නෑ වෙන්න බෑ. දවසක් බැලුමක් පුම්මන්න ගිහින් නෑ වෙන්න බෑ. කොහොම මොනවාද සීයේ? අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි. වෙන්න බෑ. නෑ වෙන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් ඇන්කර් නිව්ඩල් ෂේක් කන්න පුළුවන් බීමක් බොන්න පුළුවන් කෑමක්. පන්දුර 26ක් අවසනයේදී ලකුණු 124යි කඩලු දෙකකට දෙවන ඉනිම ක්‍රීඩා කරන්නේ ඉසුරු සුමංගල විද්‍යාලය. රුසිච්චවර්ධන ලකුණු 57ක්. වර පියවරක් ඉදිරියට පණමින් පන්දු යොමු කරනවා ලොං ඔන් කලාපයේ දෙසට. පළමු ඉනිමේදී ලබා ගන්නට නොහැකි වුණු අර්ධ ශතකය ලබා ගන්නවා රුසිච්චවර්ධන. ඉතා අගනා වටිනා පිතිකරුවෙක් ඉසුරු සුමංගල විද්‍යාලය නියෝජනය කරන්නේ පළමු වතාවට මෙම වසරේදී. Chamara de Soisa දැන් ඔහු විනිශ්චය කටයුතු නිලෙන්නේ අපගේ විස්තර විචාරකගේ නාන්තේ. සෙනීර විජේගුණසිංහ කැදවීමක් ලැබී තිබෙනවා පන්දුර පහර දෙන්නට අංක 4 පිතිකරුවා ලෙසට. බොහෝ විට හෙට දිනය පිළිබඳව පුහුණුකරුවන් සිතනවා ඇති ඔහුට අවස්ථාව ලබා දෙන්නට. මුල් ඉනිමේදී ලකුණු නොලබා දැවී ගියා ඔහු. 125.2යි දැන් නම් පැහැදිලිවම ජයපරාජයෙන් තොර තරගයක්. මෙතන අර ඔබ සඳහන් කර පරිදිම මේ පිතිකරුවන්ට හොඳ අවස්ථාවක් හෙට තරගයට යම්කිසි පෙරහුරුවක් ලබා ගැනීමට විශේෂයෙන්ම ජයවර්ධනගේ ඉනිම පන්දු 70ක් තුළ ලකුණු 58ක් පසුපස පාදයේ පහර ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. පහනාම සහ ඩී.එස්. ශ්‍රී විද්‍යාලය තරගයේ දැන් ඩී.එස්. ශ්‍රී විද්‍යාලයට දෙවන ඉනිම පිට පන්දුර පහර දෙන්නට සිදු වුණා. නමුත් ඔවුන් ඉතා මැනවින් පන්දුර පහර දී තිබෙනවා දෙවන ඉනිමේදී ලකුණු 159ක් කිසිදු කඩොල්ලක් නොදෙවි පන්දුරට පහර දීම. තාම හොඳ තත්වයක්. මහා තරගයක කණ්ඩායම් දෙකම ඉතාම හොඳ ක්‍රීඩා කොට තිබෙනවා. විශේෂයෙන් කතා කර යුතුයි රුසිච් ජයවර්ධන ප්‍රථම ඉනිමේදී ලකුණු 4ක් පමණයි ලබා ගන්නේ. ඔහු ඇත්තටම තමත් භයානක පිතිකරුවෙක්. ප්‍රථම ඉනිමේ අසාර්ථක වුණාට දෙවන ඉනිමේදී ඔහු එය ඔප්පු කිරීමට සමත් වනවා. තමත් හොඳ ලකුණු 58ක් ලබා ගත්තා. 72 වන රන් මහා ක්‍රිකට් තරගයේ පුරාවට අර්ධ ශතක 6ක් වාර්තා වුණා. ඒ වගේම අතිවිශිෂ්ට ශතකයක්ද වාර්තා වුණා. පන්දුවෙන් කඩලු 5 අවස්ථා එකක්. ඒ වගේම සුපිරි උඩ පන්දු රැක ගැනීම කිහිපයක් අපිට දක්නට ලැබුණා මේ 72 වන රන් මහා සටනේ. සමස්තයක් ලෙස ගත් කල ඉතාමත් හොඳ උද්‍යෝගීමත් රන් මහා සටනක අවසානයේදී අපි මේ නගාවන ඉදිරියට පැන පහරක් කෙල්ල කරනවා. නිසියාකාරව පිත්තේ දැවටෙන්නේ නැහැ පන්දු. යනුව 27 වන පන්දු වාරය නිමාව දකින්නේ සුමංගල විද්‍යාලයේ දෙවන ඉනිමේ. සුමංගල විද්‍යාලයේ ලකුණු 126යි කඩලු දෙකක් දැවි. It is my vision that wakes me up, not my alarm. I make mistakes, but I will never be defeated. My biggest competitor is myself. 5 account from Commercial Bank for the youth who think beyond limits.
පන්දුවර 27ක් අවසන් දෙවන ඉනිමේදී ලකුණු 126ක් හොඳ ලකුණු ලබාගෙන මේ දල වේගයක් කරදවාගෙන තිබෙනවා දෙවන ඉනිමේදී සුමංගල විද්‍යාලය. සෙනීර විජේගුණසිංහ තාමත් සාමාන්‍ය ඔහුගේ සුපුරුදු රිද්මයට පැමිණ නැහැ. පන්දු 7කදී ලකුණු එකක් ලබාගෙන තිබෙන්නේ. ඔහුට අවස්ථාව ලබා දී තිබෙනවා හෙට දිනේදී පවත්වන එක්දින තරගයේ වෙනුවෙන් යම් ප්‍රතිකරණ පෙරහුරුවක් ලබා ගන්නට පෙර පාදයේ ඩ්‍රයිව් පහරක් කරා උත්සාහ ගත්තේ. නමුත් පාදයේ එතරම් පන්දු වැටෙන සීමාවට පතිත කිරීමේ හැකියාවක් ලැබුණේ නැහැ. පාද දෙක එක ළඟ තබාගෙන තමයි ඩ්‍රයිව් පහර කරා උත්සාහ ගත්තේ. තරුෂ්ක ඔහුගේ දෙවන පන්දුවාරය එක් කඩුලක් ලබා ගත්තා ඔහුගේ පළමු පන්දුවාරය තුලදී. වමත් පිටිකරුවන් දෙදෙනෙක් නැවතත් ක්‍රීඩා පිටි. හොඳ පන්දුවක් ඉවර පිටිකරු වෙත තරමක් දෝලනය වෙන පන්දුව එක් ලකුණක් ලබා ගන්නවා. පන්දුව පොයින්ට් කලාපයට ගිය සැනින් අනිත් අන්තයේ රුසිත් ලකුණක් ලබා ගන්න ප්‍රියතාවයක් දැක්වුවා. ඉක්මනින් ලකුණ කරා පැමිණියා. පහසුවෙන් ලකුණ සම්පූර්ණ කරා. 127යි. ඔබ අර කිව් පරිදි ලසිත ඉතාම හොඳ තරගයක් පන්දුවෙන් පිටෙන් පන්දු රැකීමෙන් කණ්ඩායම් දෙකම ඉතාම මැනවින් ක්‍රීඩා කරපු තරගයක්. ඉතින් මෙවැනි තරග නරඹන්නට ලැබීමත් අපටත් වාක්‍යයක්. ඒ විස්තර කථනය කිරීම ලැබීමත් අපටත් වාක්‍යයක්. ඉතාම හොඳ තරගයක්. එවර පායිනට සෑහෙන්නේ නැති වයිට් පන්දුවකට ආසන්න අවස්ථාවක්. විශේෂයෙන්ම මෙහි විශේෂත්වය තිබෙන්නේ 71 වන රන් මහා සටන වර්ෂාව හේතුවෙන් අතහැර දැමීමට සිදුවනවා ජය පරාජයෙන් තොරව. මෙවර ඊට වඩා හොඳ තරගයක්. ඉතා හැම විටම උද්‍යෝගයෙන් පිරුණු තරගයක්. පිත්තෙන් පන්දුවෙන් පන්දු රැකීමෙන් මෙම යොවුන් ක්‍රීඩකයින් ප්‍රේක්ෂකාගාරයට සෑහෙන වින්දනයක් ලබා දුණු මහා ක්‍රිකට් තරගයක් ලෙස අපිට සඳහන් කරන්න පුළුවන්. එවර ෆ්ලික් කිරීම උඩ පන්දුවක් යනුව රැක ගන්නවා. හතර සීමා වාසන්නේ සිට දක්ෂ උඩ පන්දු රැකීමක් යනුව රුසිත් ජයවර්ධනගේ ඉනිමනිම කරනවා. තාරුෂ්ක විසින් ආගනා වටිනා උඩ පන්දු රැකීමක් මිඩ් විකට් කලාපයේ සිටයි උඩ පන්දු රැකගත්තේ. තම හොදින් පන්දුව වෙත පැමිණීමෙන් ෆ්ලික් කිරීම සිදු කරනවා. නමුත් පන්දු රකින්න ක්‍රීඩකයා හතර සීමා වාසන්නේ ඉතාම දක්ෂ පන්දු රැකීමක් තාක්ෂණ ඉතාම මැනවින් භාවිතා කිරීමක් අවසන් මොහොත වන තෙක් දැස් පන්දුවේ තබා ගනිමින් සුරකී උඩ පන්දු රැක ගන්නවා. තවත් අර්ධශතක ඉනිමක් නිම කරනවා තරුෂ්ක විසින්. ඒ රුසිත් ජයවර්ධනගේ ඉනිම ලකුණු 58කට පන්දු 73කදී ප්‍රනාන්දු උඩ පන්දු රැකගන්නේ තරුෂ්කගේ පන්දුවක් හමුවේ. Introducing Sri Lanka's biggest Google TV collection from Singha. Endless entertainment is now at your fingertips with many more options to explore. Millions of shows, movies and games, plus all your favorite streaming apps in one place. Choose from global brands and experience tomorrow's entertainment today with Google TV from Singha. නවක පිතිකරුවන් දෙදෙනෙක් දැන් පිටියට පිවිස තිබෙන්නේ. මෙන්න නෙක්ෂ ඉද්දමල් ගොඩ. ඉනි මරකදී ලකුණු 273ක් වාර්තා කර තිබෙනවා. තමත වයස අවුරුදු 18යි. ඔහුගේ හොඳ ලකුණු විදිහට ලකුණු 74ක් වාර්තා වන්නේ ඉනිමකදී. නෙක්ෂ ඉද්දමල් ගොඩ ප්‍රථම ඉනිමේදී ලකුණු 24කට දැවි ගියා. ඉතින් හොඳ තරුණ ක්‍රීඩකයෙක් විශේෂයෙන් ඔහුගේ ක්‍රීඩා කිරීමේ හැකියාව පිළිබඳව පිතිකරණයේ යෙදීම තාම ඉක්මනින් ලකුණු ලබා ගැනීමට හැකි පිතිකරුවෙක්. ඔහුගේ තාක්ෂණය අති තාම මැනවින් පිහිටා තිබෙනවා පන්දුට පහර දීමේදී විශේෂයෙන් ස්වීප් පහරවල්, ඒ වගේම පෙරපාදයේ ඩ්‍රයිව් පහරවල් ඉතා හොඳින් එල්ල කරන පිතිකරුවෙක්. හොඳ අනාගතයක් තිබෙන ක්‍රීඩකයෙක් නෙක්ෂිත් මල්ගොඩ. තරුෂ්කගේ කැඳවීම සාර්ථකයි. ඔහු කඩලු දෙකක් ලබා ගන්නවා. ඔහුගේ මේ පන්දුවාර දෙවන පන්දුවාරය ක්‍රියාත්මක වන්නේ ලකුණු 3ක් පමණයි ලබා දෙන්නේ. ඔහු හොඳ ජීවයක් ගෙන දෙනවා මේ අවසන් මොහොතේදී මේ තරගය වෙනුවෙන්. ඉතින් හොඳින් මහන්සි වී පන්දු යන ආකාරයක් දක්වන්න ලැබෙනවා.
ඒ වගේම කියනට අවශ්‍යයි ලසිත මේ කණ්ඩායම් දෙකම ක්‍රීඩාවේ ජීවගුණ ඉතාම හොඳින් රැක ගනිමින් සහෝදරත්වයේ තරගයක මේ දක්වා නියැලුණා. ඉතින් මේ පිළිබඳව ස්තුතිය පිරිනැමිය යුතුයි. වගේම තරග විනිශ්චය කටයුතු ඉතාම මැනවින් සිදු කිරීම පිළිබඳව අපි ස්තුතිවන්ත විය යුතුයි රවින්ද්‍ර කොට්ටච්චි සහ චාමරද සොයිසා. ඒ වගේම සහාය විනිසුරු සිසිර ප්‍රබෝධ්. ඒ වගේම තරග තීරක රවි පුංචිහේවා. විශේෂයෙන්ම පිටිය තුල සිටින ක්‍රීඩකයන් සහ විනිසුරුකරුවන්ට තරම් ලේසි වන්නේ නැහැ. මොකද අධික උෂ්ණත්වයක් පවතිනවා. ඒ අනුව 28 වන පන්දුවාර නිමාව දකින්නේ ලකුණු 128යි සුමංගල විද්‍යාලය කඩලු 3ක් දැවි. Big match fun ප්‍රීමා කොත්තුමි තියනකම්. දැන් අවසන් පැය තුල යව් පන්දුවර ප්‍රමාණය 6ක් ලෙසින් සටහන් වෙනවා. ලකුණු 128ක් දැන් ක්‍රීඩකයන් දෙදෙනාම නවක පිතිකරුවන් තනතිරුවට උන්ට අවස්ථාව ලබා දී තිබෙනවා යම් පෙරහුරුවක නියැලෙන්නට. හෙට දිනේ තරගය වෙනුවෙන් උන් කවිදු ගායත්‍රව වියක ගන්නවා තිබෙනවා. ඒ හොඳ ක්‍රියාවක්. ඔව් ලකුණු 84ක් ලබා ගත්තා. ඉන් අනතුරුව කඩුළු රැකීමේ කාර්යය නිරත වුණා සම්පූර්ණ අද දිනේදී. ඒ නිසාවෙන් ඔහුව විවේක ගැනීම ඉතාම හොඳ කාරණයක් ලෙසයි මා දකින්නේ. හෙට දවසේදී මම හිතන්නේ සුමංගල විද්‍යාලයේ ප්‍රධාන තුරුම්බුවක් අනිවාර්යෙන්ම ගායත්‍ර කණ්ඩායම උපනායකයා තමත් හොඳින් පිත්තෙන් පන්දුවෙන් දස්කම් දැක්වුවා මෙම 72 වන මහා තරගය තුලදී. ඒ වගේම විශ්ව ලහිරුවත් විවේක ගැනීම හොඳ දෙයක්. ඔහු අද දිනේදී සෑහෙන පන්දුවර සංඛ්‍යාවක් යවුවා. ඊ දිනේදී අර්ධ ශතකයක් ලබා ගත්තා. ඒ නිසාවෙන් එම ක්‍රීඩකයන් දෙදෙනාම නියමාකාරයෙන් විවේක ගැනීම රැක බලා ගැනීම වැදගත් කාරණයක්. විශේෂයෙන්ම හෙට දවසේදී විශාල ප්‍රේක්ෂක පිරිසකුත් අපි බලාපොරොත්තු වෙනවා. මොකද එක් දින තරගයට සෑම වසරකම වගේම විශාල ප්‍රේක්ෂක අවධානයක් හිමිවනවා. 31 වන වතාවටයි මෙවර මේ මහා එක් දින තරගය පැවැත්වෙන්නේ. තරමක් වේගයෙන් පන්දු යොමු කරන්නේ කෙටි පන්දුව යොමු කරනවා 40 සීමාව වෙත. ලකුණු 4ක් ඩීප් බැක්වර්ඩ්ස් කාලේ කලාපයේ දෙසින් නෙක්ෂ් හිද්දමල් ගොඩටයි එම ලකුණු 4. ලකුණු සංඛ්‍යාව 132යි දැන්. අවසන් කඩුල්ල රුසිත් ජයවර්ධන පන්දු 73කදී ඔහුගේ අර්ධ ශතකය ලකුණු 58ක් ලබා ගන්නවා. තරුෂ්කගේ පන්දුවක් හමුවේ ෆර්නාන්ඩෝ අතට උඩ පන්දුවක් ලබා දී දැවී යන්නේ. කෙසේ වෙතත් රුසිත් තමාට ලබා දී අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ගත්තා. මෙවැනි විට 4 පහර 11ක් සහ 1 පහරක් අන්තර්ගතයි මේ සුමංගල ඉනිමේ ලකුණු 132ට. නායක මහිත් අපුහාමි ඔහුගේ අවසන් මහා තරගය නායකයා. ඉතින් සෑහෙන සතුටක් ඔහුගේ ඇති මොරටු මහ විද්‍යාලයේ නායකත්වයේ සැපයීම මහා තරගයක නායකත්වය ළඟා කර දීම වෙනුවෙන් ඔහු හොඳ ක්‍රියාවක නිරත වෙනවා. අවසන් මොහොතේ දක්වා කණ්ඩායම වෙනුවෙන් හොඳින් ක්‍රීඩා කිරීම. එවර ස්ක්වයර් කට් පහර ලකුණු 4ක්ද බලමු. අවසන් මොහොතේදී ප්‍රබල උත්සාහයක් නමුත් රැක ගැනීමේ හැකියාවක් නැහැ. නැවතත් නෙක්ෂ් ඉද්දමල් ගොඩයි ක්‍රියාත්මක වන්නේ. ලකුණු 4ක් නෙක්ෂ්ට 136යි. ඒ වගේ මොරටු විද්‍යාලයේ උපනායකයා ඉසුරු ප්‍රනාන්දු අද දවසේදී ශතකයක් ලබාගත් ක්‍රීඩකයා. මෙන්න පෙර පහරේ පුනරූපණය. තමත් හොඳින් පන්දුව එනකන් බලා සිටිමින් හොඳ කල්යල් මැනීමකින් පන්දු ප්‍රහාර. හිද්දමල් කොට දැන් පන්දු 7කට මුහුණ දී ලකුණු 9ක් ලබාගෙන අවසන් පන්දු 18 තුරදී කඩලු දෙකක් දැවී ගොස් තිබෙනවා. නමුත් ලකුණු ලබා ගැනීම නිරන්තරයෙන් සිදු කරනවා. තව වැදගත් කාරණයක් කිය. උන් පීඩනය පන්දු යවනන් වෙත රඳවා ගනිමින් ක්‍රීඩා කරනවා. පන්දු 29ක් දැන් අවසන් 136යි කඩලු 3යි. Big match fun ප්‍රීමා කොත්තුමි තියනකම්. අද දවසේදී 72 වන මහා ක්‍රිකට් තරගයේ උණුසුම් විඳ ගැනීමට පන්දුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ ශිෂ්‍යයින් ඒ වගේම දෙමාපියන් ඒ වගේම මොරටු මහ විද්‍යාලයේ ශිෂ්‍යයින් දෙමාපියන් ආදී ශිෂ්‍යයින් මේ සියලු දෙනාම එක්රොස් වුණා මේ මොරටුව ද සොයිසා ක්‍රීඩාංගණයට.
මං හිතන්නේ ඔවුන්ට සාධාරණයක් ඉෂ්ට කරා මේ ක්‍රීඩකයන් පාසල් දෙකේම. හෙට දිනේදී මිට වඩා තත්ත්වය බෙහෙවින් වෙනස් අනිවාර්යෙන්ම. හෙට දිනේදී සාමාන්‍ය තත්ත්වයේ ග්‍රීන් තරගවලදී සැනකෙලියක් බදුයි මේ දසොයිසර් ක්‍රීඩා පිටිය. හතර වටින් අර පපරේ නාදයේ හොඳින් ගිගුම් දෙනවා ක්‍රීඩා පිටියේ. ඉතින් හෙට දිනේද සම්පූර්ණයෙන්ම මං හිතනවා ප්‍රේක්ෂකයන්ගෙන් මේ වැසී යාවි කියලා. ඒ වගේම ක්‍රීඩකයන්ට අපි විශාල ගෞරවයක් දැක්වේ. මොකද උණුසුම් කාලගුණික තත්ත්වයක් මේ දවස්වල පවතින්නේ. ඔවුන් දින 3ක් එක දිගට තම පාසල වෙනුවෙන් ක්‍රීඩා කරනවා මේ ක්‍රීඩකයන් දෙපිරිසම. අපි දැක්වා මෙම දින දෙක තුලදී ක්‍රීඩකයන් යම්කිසි ආබාධ වලටත් ගොදුරු වුණා. කෙසේ වෙතත් ඔවුන් තම සියලු කැපවීම යොදවනවා මේ 72 වන මහා ක්‍රිකට් තරගය වර්ණවත් කිරීම සඳහා. මොකද සෑම පාසල් ක්‍රිකට් ක්‍රීඩකයෙක්ගේම සිහිනය තමයි මහා ක්‍රිකට් තරගයක දක්ෂතාවය දැක්වීම. එයට සාධාරණයක් ඉෂ්ට කරා මේ පාසල් දෙකේම ක්‍රීඩකයන්. එයට කිසිදු සැකයක් නැහැ. නැවතත් පාද චලනය තරම් සිදුවන්නේ නැහැ. පන්දුව සැහෙන පිටින් නිවත පන්දුව පතිත වන්නේ. පෙර පාදයේ ගෙනෙන්නේ නැහැ පන්දුව වෙත. ඒ නිසා වෙන තාක්ෂණයෙන් සැහෙන දුර්වල පහරක් එල්ල කරන්නේ සිනිර විජී ගුණසිංහ. මේ ඔහුගේ දෙවනි වතාව. හිමස් තරුෂ්ක එක් අන්තයකින් හුදකලාව මේ පිතිකරුවන් දෙදෙනාට තනිව පීඩනයක් දෙන ආකාරයක් අපිට දැක් ගන්න පුළුවන්. බිඳහෙළුණු කඩලු තුනෙන් කඩලු දෙකකටම හිමිකම් කිව්වේ ඔහු. තමත් ඔහු පන්දු අර පන්දු දෙකක් පමණයි ක්‍රියාත්මක කර තිබෙන්නේ. කඩලු දෙකක් මේ වෙනුවට දවාගෙන තිබෙනවා. අර කඩලු තුරට ඉතාමත් හොඳ පන්දුවක් ඒ අවස්ථාවේදී. ඉතාම හොඳ පන්දුවක්. පෙර පන්දුව තරමක් අවුට්ස්විංග පන්දුවක් යොමු කරේ. මේ පන්දුව ඉන්ස්විංග පන්දුවක් යොමු කරන්නේ යන පිතිකරුවාව තරමක් පරීක්ෂාවට වාචනය කරනවා. ඒ වගේම අර අවුට්ස්විංග පන්දුව යවන මොහොතේ ක්‍රීඩා පිටිය සකස් කර තිබෙනවා. පොයින්ට් එක්ස්ට්‍රා කවර් මිඩ් ඔෆ් කලාපේ ක්‍රීඩකයෙක්. ඒ අතර වාරයේදී ඩීප් කවර් කලාපේ ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. ඒ නිසා වෙන්න මේ මොරටු විද්‍යාලයේ සිසුවන් මොරටු විද්‍යාලය කියන්නේ ලසිත මිශ්‍ර පාසලක්. ශ්‍රී සුමංගල කියන්නේ තනිකරම පිරිමි පාසලක්. එයත් අපූර්ව දෙයක්. රොයි කෙරිම් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. වගේම අපි සටහන් කරා දැන් මේ සුමංගල දෙවන ඉනිම පිතිකරුවන්ට හෙට පැවැත්වෙන තරගයට හොඳ පෙරහුරුවක් කියා. ඒ වගේම හිමස් තරුෂ්කත් හොඳ පෙරහුරුවක් ලබා ගන්නවා හෙට තරගයට පන්දු යැවීම සඳහා. තමත් හොඳින් ඔහු අත්හදා බැලීම් කරමින් උත්සාහ කරනවා කඩුලක් හෝ තවත් කඩුලක් හෝ දෙකක් දවා ගැනීමට. මම හිතන්නේ එයත් ඉතාමත් හොඳ දෙයක් මොරටු විද්‍යාලයේ පැත්තෙන් ගත් කල. තමාට ලැබෙන එකදු අවස්ථාවක්වත් අපතේ නොයවිය යුතුයි. මොකද මහා ක්‍රිකට් තරගයක් කියන්නේ තරම් ලෙහෙසියෙන් ලැබෙන අවස්ථාවක් නෙමෙයි. පාසල් සිසුවෙක්ට තමන්ගේ පාසල නියෝජනය කිරීමට මහා ක්‍රිකට් තරගයකදී ඉතාම නිවැරදි ඔබ කිව්වේ අර මෙය සිහිනයක් පාසල් කාල සමයේදී මහා තරගයක් නියෝජනය කරන්න ලැබීම බොහෝ ක්‍රීඩකයන්ට අවස්ථාව ලැබෙනවා. ඒ වගේම බොහෝ ක්‍රීඩකයන්ට ඒ අවස්ථාව නොලැබී යනවා. ඒ නිසා වෙන ලැබුණු අවස්ථාවෙන් ප්‍රයෝජන ගැනීම සිදු කළ යුතුයි සෑම ක්‍රීඩකයෙක්ම. සෑම වසරකම පාසල තුර ක්‍රීඩකයන් 100 ගණනක් බලා සිටිනවා අවසන් 11ට ප්‍රවිෂ්ඨ වීමට. එහෙත් 11 දෙනාටයි එයින් අවස්ථාව ලැබෙන්නේ. ඉතින් එයින් ප්‍රයෝජන ගත යුතුයි. යනුව 30 වන පන්දුවර නිමාව දකින්නේ ලකුණු 136යි කඩලු 3ක් දැවි. වෙළඳ පොලේ හොඳම මිලට වායු සමීකරණ දැන් සිංහ වෙතින් මාසික රුපියල් 4033 සිට අලුත් අවුරුද්දට shopping කරන්න, අලුත් ඇඳුම් ගන්න එන්න shopping mall fashions පානදුර. Big match fun ප්‍රීමා කොත්තුමි තියනකම්. ලකුණු 136 කඩලු 3යි සුමංගල විද්‍යාලයේ දෙවන ඉනිමයි ක්‍රියාත්මක වන්නේ. මේ වන විට පන්දු 30ක් ක්‍රියාත්මක කර අවසන්. ඉදමල්ගොඩ සමගින් විජේ ගුණසිංහයි පන්දුවට පහර දෙන්නේ.
නැවතත් සංජනව කැඳවනවා ඔහුගේ 7 වන පන්දුවාරය යැවීම සඳහා. දකුණතින් පාදක පන්දු යවන්න. මොරටු විද්‍යාලය වෙනුවෙන් ප්‍රථම ඉනිමේදී තා මැනවින් ඔහු පන්දු යවුවා. සෑහෙන දක්වීමක් ලබාගත හැකි ක්‍රීඩකයෙක් පාදක පන්දු යවන්න සංජන සෙනවිරත්න. ඒ වගේම අර තනතිරුවේ වැඩි ඉපිලීම බවුන්ස් මිතාම හොඳින් සිදු කරනවා. ඔහුගේ සාමාන්‍යයෙන් උස ප්‍රමාණය හොඳින් භාවිතා කරනවා පන්දු යැවීමේදී. මේ දක්වා පන්දුවර 6යි පන්දු 1යි ලකුණු 26ක් ලබා දී තිබෙනවා. ආසන්න අවස්ථාවක් නමුත් තරමක් පන්දු යන්නේ බැක්වර්ඩ් පොයින්ට් කලාපයේ දෙසට. ක්‍රීඩකෙක් නෑ උඩ පන්දුවක් සේ රැක ගන්නට. ඒ වගේම ශ්‍රී ලංකාව සහ බංග්ලාදේශ අතර දෙවන ටෙස්ට් ක්‍රිකට් තරගය අද දවසේදී පැවැත්වුණා. එහිදී කුසල් මෙන්ඩිස් ලකුණු 93ක් ලබා ගත්තා. අර්ධශතක 3ක් වාර්තා වුණා. ඒ ඉතාමත් සුවිශේෂී සිදුවීම. ශතක දෙකක් මා දකින විදිහට නම් ලබා ගැනීමට තිබූ ශතක දෙකක් මගහැරී ගියා. ඒ දිමුත් කරුණාරත්නට සහ කුසල් මෙන්ඩිස්ට ප්‍රථම දින අවසන් වන විට ලකුණු 314යි කඩලු 4ක් දැවී ශ්‍රී ලංකා කණ්ඩායම ඉතාමත් ප්‍රබල ස්ථානයක. විශේෂයෙන්ම අද උදෑසන ප්‍රවීණ විස්තර විචාරක හරිත් පෙරේරා ප්‍රකාශ කරා ලකුණු 400ක්වත් ලබා ගත යුතුයි බංග්ලාදේශ කණ්ඩායමට මෙම තනතිරුවේ පීඩනය කෙල්ල කිරීමට නම් කියලා. මම හිතන්නේ එයට සාධාරණයක් ඉෂ්ට කරා ශ්‍රී ලංකා පිතිකරුවන් සියලු දෙනා පායි. කෙසේ වෙතත් අර අර්ධ ශතක කර ගැනීමට නොහැකි වීම විශාල පාඩුවක්. සංජන ක්‍රීඩා පිටියේ පන්දු රකින්නන් තරමක් වෙනස් කරමින් පන්දු යන උත්සාහ ගන්නේ. වමත් පිතිකරුට එරෙහිව සිනිර විජයගුණසිංහට එරෙහිව හොඳ පන්දුවක් එවර පෙර පාදයට කැඳවීම ලැබුවා පිතිකරුවාව. තරමක් දග කැවෙන පන්දුවට තමයි උත්සාහ ගත්තේ ආරක්ෂිතව පහර දෙන්නට. බොහෝ ආසන්න අවස්ථාවක් ක්‍රීඩකයා බලා සිටිනවා උඩ පන්දුව පැමිණෙන තෙක්. පිතිකරු සම්පූර්ණයෙන්ම පරාජයට පත් වූ අය අවස්ථාවේදී මේ තමයි විය යුත්තේ. පීඩනය එල්ල කර යුතුයි. තරගයේ තීරණයක් ලැබුණත් නැතත් දිගින් දිගටම එක් ලකුණක් ලබා ගන්නවා. දෙවන ලකුණ කරා පහසුවෙන් ඇතිමාරු කර ගන්නවා. විශේෂයෙන්ම සඳහන් කර යුතුයි පදවර 31ක් අවසන් සුමගල විද්‍යාලය ලකුණු 139යි කඩලු 3ක් දැවේ. හඳුන්වදින අලුත්ම මාකි සෙවරි රසය ශිලීටෝ බිස්කට්ස්. 72 වන රන් මහා සටන් සමගයි ඔබ සම්බන්ධ වී සිටින්නේ. විශේෂයෙන්ම අපි සඳහන් කර යුතුයි ප්‍රථම ඉනිමේදී සුමංගල විද්‍යාලයේ පිතිකරුවන් කඩලු අතර දිව ගිය ආකාරය තාමත් ප්‍රශංසනීයයි. ලකුණු 1 ලකුණු 2 ලබාගත් ආකාරය ඔවුන්ගේ මේ ලබාගත ප්‍රථම ඉනිමේ ලකුණු සංඛ්‍යාව සහ ලකුණු ලබා ගැනීමේ වේගය ඉහළ ගියේ ඒ ඉක්මන් ලකුණු ලබා ගැනීම තුලින්. පන්දු පිටිය සකසනවා. තරම් හොඳ පන්දුවක් නෙමෙයි. තරුෂ්ක කැඳවනවා ඔහුගේ 4 වන පන්දුවරය ක්‍රියාත්මක කිරීම සඳහා. මේ වන විට හොඳ පීඩනයක් එල්ල කරමින් සිටින පන්දු යවන්න සුමංගල විද්‍යාලයට. ෆයිනල් කලාපයට පන්දු යොමු කරනවා ලකුණක් ලබා ගැනීමෙන් නෙක්ෂි දමල්ගොඩ. ඒ වගේම ඉතා හොඳ කාලගුණයක් මේ දක්වා දින දෙකේම පැවතුණා
ලසිත ඉතින් ඒ ඉතාමත් වැදගත් කාරණයක් ක්‍රීඩා කිරීමට තරමක් අර අධික උෂ්ණත්වය තිබුණත් මගහැරී ගිය ඔවුන් ක්‍රීඩාවෙන් ලබාගත් ජයග්‍රහණ ඔබ කියු පරිදි අර්ධශතක 6ක් පමණ ශතකයක්. ඉතින් ඒ ඉතා වැදගත් කාරණයක් බවට පත් වුණා මේ තරගයේදී කඩලු 5ක් ලබා ගැනීම අර විශිෂ්ට ගණි උඩුපන්දු රැකීම. ඉතින් මේ සියල්ල ගත් කර අර තිබුණු අර 10 නැත්තම් උෂ්ණත්වය මැකී ගියා. සම විටම ක්‍රීඩකයන් උත්සාහ කරා තමන්ගේ උපරිමය මේ තරගයට ලබා දෙන්න. කෙසේවත් තීරණයක් ලැබුණත් නැති වුණත් කණ්ඩායම් දෙකම අද දවසේදී ජයග්‍රහණය කරනවා. මොකද තමත් හොඳ දස්කම් දැක්වුවා. පිටින්නට සෑහෙන ඈතින් යන පන්දු නිදැල්ලේ හරිනවා. ඒ වගේම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය තමයි විනිශ්චයකරුවන් සම්බන්ධීකරණය කරමින් අපට විනිශ්චයකරුවන් ලබා දී තිබෙන්නේ. රවින්ද්‍ර කොට්ටච්චි සහ චාමරස් ද සොයිසා. ඒ වගේම සිසිල් ප්‍රබෝධ්. ඒ වගේම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය වෙනුවෙන් රවි පුංචියේවා තර්ක තීරකවරයා. වගේම කොළඹ SSC ක්‍රීඩාංගණයේ පැවැත්වෙනවා 18 වන රන් මහා සටන. ඩී.එස්. සේනානායක විද්‍යාලයේ ප්‍රථම ඉනිමට ලකුණු 370ක් ලබාගත් කඩලු 4ක් දැවි. ඔවුන් නාන්තර ආරාධනා කරා මහා මෙන්න අවස්ථාව යනුව ලකුණු 5ක් හිමි වෙන ආකාරයක් දක්න ලැබෙන්නේ රවින්ද්‍ර කොට්ටච්චිව අපිට රූපරාම ලැබුණොත් ඔහුගේ සංඥාව ඒ අනුව පිතිකරන කණ්ඩායමට ලකුණු 5ක් ලැබෙනවා. පසුපස තබා තිබෙන හෙල්මටේ පන්දුව වදිනවා. බොහෝ දින බලන්න පන්දුව පායින්න දෙසින් පන්දුව යන්නේ කරු රකින්නාගේ අතේ වැඩි පන්දු ඉහළ නගිනවා. ඉන්න අනතුරුව පසුපස තබා තිබෙන හෙල්මටේ පන්දු වදිනවා. ඒ ඊට හොඳින් නිරීක්ෂණය කරනවා රවීන්ද්‍ර කොට්ටච්චි විනිශ්චයකරු. ලකුණු 5ක් පිතිකරන කණ්ඩායමට ලබා දෙනවා. පෙනල්ටි ලකුණු 5ක් ලෙසින් නැත්නම් දඩුවම් ලකුණු 5ක්. සෑම විටම යම් කිසි සැලසුමකට අනුව පන්දු යවන ආකාරයක් අපිට දැක බලා ගැනීමට හැකියාව තිබෙනවා. දක්ෂ පන්දු රැකීමක් ඉවර පොයින්ට් කලාපයේ සිට ඉතා මනරම් පන්දු රැකීමක් ලකුණු 4ක් වන්නට තිබූ අවස්ථාව දක්ෂ පන්දු රැකීමක් නිසා වෙන මගහැරී ගියා. තරමක් පිටේ මුහුණට ඇල කරනවා. පොයින්ට් සහ බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ අතර සිටින ක්‍රීඩකයා වෙත ඉතා දක්ෂ පන්දු රැකීමක් නොවන්නට පැහැදිලිව ලකුණු 4ක්. විශේෂයෙන්ම මේ කණ්ඩායම් දෙකේම පන්දු රැකීම ගත්තොත් ඉහළ තැනක තිබේ. ඒ වගේම අපි දැක්කා තම දක්ෂ උඩ පන්දු කිහිපයක්ම ලබා ගත්තා. නිපන්දුවක් අනිවාර්යෙන් වයිට් පන්දුවක් ලෙස සංඥා වන්නේ. දැන් නිපන්දුවක් ලෙස සටහන් වෙනවා. දුටුවේ යයි ඒ වයිට් පන්දුවක් අනිවාර්යෙන් වීමට හැකියාවක් නැහැ. ඒ නිපන්දුවක්. ඒ අනුව කුමක්ද සිදු වුණේ? පන්දුව අතින් ගිලිහි ගියා ලිස්සා ගිය ආකාරයක් මානම් දුටුවේ. මම හිතන්නේ සියල්ල සිදුවෙමින් තිබෙන පන්දු වාරයක් අපි දැක්කා. අමතර ලකුණු 5ක් ලබා ගන්නවා. දැන් මම හිතන්නේ පන්දුව අතෙන් හරියාකාරව ගිලිහි යන්නේ නැහැ. නියත වශයෙන්ම මේ නිපන්දුවක් තරුෂ්කසිය අවසන් පන්දුව එවර පහර සාර්ථකයි. ඉහළින්මයි යදී යන්නේ ලකුණු 6යි. ඔයිතාම විශිෂ්ට පහරක් ක්‍රීඩකයෙකුට එල්ල කිරීමට ප්‍රියතාවයක් දක්වන පහරවල අතරින් මානම් කැමැතිම පහරක්. කෙටි පන්දුව ඊටම හොඳින් වමත් පිතිකරුවා මිඩ්විකට් කලාපයේ තෝරා ගන්නවා ඉහළින් එල්ල කරන්නට. කෙටි පන්දුවට නිසි ප්‍රතිචාර දක්වනවා සීනිර විජේගුණසිංහ. යනු ලකුණු 6ක් තරමක් ලකුණු සොයමින් සිටි අවස්ථාවකයි සීනිර ලකුණු 6 ලබා ගන්නේ. 153යි කඩලු 3යි. It is my vision that wakes me up, not my alarm. I make mistakes, but I will never be defeated. My biggest competitor is myself. Five account from Commercial Bank for the youth who think beyond limits. පන්දුවාර 32ක් නිමා වන විට ලකුණු 153යි කඩලු 2කට පනදුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ කණ්ඩායම. එවුන්ගේ දෙවන ඉනිමයි ක්‍රියාත්මක වන්නේ. අද මෙම 72 වන මහා ක්‍රිකට් තරගයේ කාසිය වාසිය ජයග්‍රහණය කරේ මොරටුව මහා විද්‍යාලයේ කණ්ඩායම. උන් ආරාධනා කරා සුමංගල විද්‍යාලයට ප්‍රථමයෙන් පන්දුවර පහර දෙන්න. මෙන්න මීළඟ පන්දුවර පසුපස පාදයේ පහරක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. පිටට පිවිසී
සුමංගල විද්‍යාලයේ ප්‍රථම ඉනිම ලකුණු 282යි කඩලු 8ක් දැවි. අනතුරුව ඔවුන් ඉනිම අත්හිටව ආරාධනා කරනවා මොරටු මහා විද්‍යාලයට පන්දුවට පහර දෙන්නට. ප්‍රථම දින නිමා වන විට ලකුණු 23කට එක් කඩුල්ලක් දැවී යනවා. මෙන්න මැනවින් ස්ථානගත කරනවා. ඒ අවස්ථාවේදී මං හිතන්නේ අපි කතා කරා වේගෙන් ලකුණු රැස් කළ යුතුයි. දැන් මේ පිතිකරුවන් දෙදෙනා අපි බලමු මේ පුනරූපණය තමත් හොඳින් පන්දුව ලබා ගත්තා පිත්තට. ඔව් කෙටි පන්දුවක් යොමු කරේ සංජන විසින් එතරම් උස නැති නේක්ෂිත් මල්කුවට ඉතා හොඳින් දර්ශනය වුණා. ඔහුගේ පාද චලන ඉතා මැනවින් සිදු කරනවා. ඉතා ඉක්මනින් ක්‍රියාත්මක වුණා. පාදය පසුපස පාදය ඉතා හොඳින් ක්‍රියාත්මක වුණා. දැවී යනවාද බලමු පන්දුව කඩුල්ලේ වැදුනාද පිත්ත සහ පාදය අතර හිඩස බොහෝ විට තෝරා ගත්තා පන්දුව කඩුල්ල වෙත යන්නට. ගුග්ලි පන්දුවක් යොමු කරන්නේ සංජන. එය අනුව 4 වන කඩුල්ල දැවී යනවා ශ්‍රී සුමංගල විද්‍යාලයේ නේක්ෂිත් මල්ගොඩ. ඉතා හොඳ 4 පහරකින් පසුව ඉතා හොඳ පන්දුවක් සංජනකින්. පිතිකරු අපේක්ෂා කරේ නෑ එවැනි දැවී යාමක්. මං හිතන්නේ ඔහුත් ටික වෙලාවක් කල්පනා කරා කුමක්ද සිදුවේ කියලා. ඉතාමත් හොඳ පන්දුවක් සම්පූර්ණයෙන්ම පරාජයට පත් වෙනවා පිතිකරු. කෙලින්ම කඩුල්ලේ වදින්නේ. යනුව නේක්ෂිත් මල්ගොඩගේ ඉනිම අවසන් වන ඔහු ලකුණු 15කටයි ක්‍රීඩාගාරයට හරවා යවන්නේ සංජනගේ පන්දුවක් හමුවේ. Gold hair and body wash එක. මොරටු විද්‍යාලය මම හිතන්නේ දිරිගන්වන්නන් දජල් රැගෙන පිටනියට පිවිසෙන ආකාරයක් අපි ප්‍රදර්ශනය වනවා. විදුෂ පීරිස් කණ්ඩායමේ නායකයා යනු ක්‍රීඩා පිටියට ලකුණු 79ක් ලබා ගැනීම වැඩිම ලකුණු සංඛ්‍යාව. ඉනිම 11කදී ලකුණු 246ක්. සාමාන්‍ය ලකුණු 30කට වඩා අඩු ප්‍රමාණයක් තිබෙන 30කට ආසන්න ප්‍රමාණයක්. ප්‍රථම ඉනිමේදී ලකුණු 5ක් ලබා ගැනීමට හැකියාව ලැබෙන්නේ යාලයේ නායකයාට. විදුෂ පීරිස් නායකත්වය දරනවා මේ වසරේදී. වගේම 93 වසරේදී ඔහුගේ පියා මහතරගේ නායකත්වය ලබා දී තිබෙනවා. අරෝෂ පීරිස් ඔහුගේ පියා 1993 වසරේදී ශ්‍රී සුමංගල විද්‍යාල කණ්ඩායමේ නායකයා. 2024 වසරේදී විදුෂ පීරිස් නායකත්වය දරන යනුව වසර හරියටම 21කට පසුයි තමන්ගේ පුතා කණ්ඩායමේ නායකත්වය දරන ඉතාම අපූර්ව සිද්ධියක්. ඉක්මන් ලකුණක් කඩුළු රකින්නාමදිව ගොස් පන්දුව රැකගෙන බාර කරනකොට 33 වන පන්දු වාරය නිමාව දකින්නේ සුමංගල විද්‍යාලයේ. සුමංගල විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 158යි කඩුළු 4ක් දැවි. දසොයිස ක්‍රීඩා පිටියේ 72 වන රන් මහ සටන දැන් අවසන් කොට තිබෙනවා. කණ්ඩායම් දෙකේම නායකයන්ගේ එකඟතාවයේ මත මෙම තරගයේ ජයපරාජයෙන් තොරව නිම කරන්නට කණ්ඩායම් දෙකම තීරණය කොට තිබෙනවා. යනුව 72 වන රන් මහ සටන ජයපරාජයෙන් තොරව දසොයිස ක්‍රීඩා පිටියේදී නිම වෙන ආකාරය කණ්ඩායම් දෙකේ ක්‍රීඩකයන් විනිශ්චයකරුවන්ට සමගින් ඔවුන්ගේ සුබ පැතීම් කණ්ඩායම් දෙකටම ක්‍රීඩකයන් අතරත් තමන්ගේ සුබ පැතීම් සිදු කරන ආකාරය දක්වන්න ලැබෙනවා. බොහෝ ක්‍රීඩකයන් මේ ඉනි තමන්ගේ සැමරුම් ලෙසින් අරගෙන යන ආකාරය දක්වන්න ලැබෙනවා. ඉතින් තාම වැදගත් අවස්ථාවක්. කණ්ඩායම් දෙකම තාම සහෝදර හැඟීමෙන් ක්‍රීඩාවේ ජීවගුණය ඉතා හොඳින් ආරක්ෂා කරගනිමින් දින දෙක මුළුල්ලේ ක්‍රීඩා කළා. අපි මේ ගෞරවය හිමි කළ යුතුයි කණ්ඩායම් දෙකටම, කණ්ඩායමේ පරිපාලනයට. ඉතින් ඒ වගේම පිටියේ මැද සිටි විනිශ්චයකරුවන්ට අපි මේ ගෞරවය හිමි කළ යුතුයි. ඉතින් ඊටම හොඳින්
දවස් දෙක මුළුල්ලේ ක්‍රීඩා කරපු තරගයක් අද දිනේ ජයපරාජයෙන් තොරව දැන් නිම වෙනවා. අර්ධ ශතක 6ක් ශතක 6ක් සහ කඩලු 5 අවස්ථා එකක් ඒ වගේම විශිෂ්ට උඩපඳුර රැකගැනීම් කිහිපයක් මම හිතන්නේ තරගයේ ජය පරාජයකින් කෙලවර කර ගැනීමට අවස්ථාව නොලැබුණාට දවසේදී මේ තරුණ ක්‍රීඩකයන් ජයග්‍රහණය කරනවා. ඔවුන් ඉතාමත් හොඳ දස්කම් දැක්වා මේ දින දෙක පුරාම අද දවසේදී ක්‍රිකට් ක්‍රීඩාව ජයග්‍රහණය කරනවා. ඒ වගේම ඔවුන්ගේ මහත්මා ගතිය, ඔවුන්ගේ සහෝදරත්වය, ඒ වගේ ඔවුන්ගේ දක්ෂතාවය මේ 72 වන මහා ක්‍රිකට් තරගයේ පුරාවට පිරී ඉතිරී ගියා. අපි සුබ පතනවා මේ කණ්ඩායම් දෙකටම. තා දක්ෂ ක්‍රීඩකයින් ඉන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් අනාගතයේ නියෝජන කිහිපයක් මෙතන සිටිය හැකි අපි දන්නේ නැහැ. කෙසේ වෙතත් දක්ෂයන්ගෙන් පිරුණු කණ්ඩායම් දෙකක තරගයක් දැක බලා ගන්නට අපිට මේ දවස් දෙකේදී වාසනාව උදා වුණා. ඒ වගේම හෙට දිනේදී පවත්වන යඥ තරගය පිළිබඳව මතක් කරන්න අවශ්‍යයි. 31 වන වාර්ෂික යඥ තරගය හෙට දිනේදී ද සොයිසා ක්‍රීඩා පිටියේදී ආරම්භ වීමට නියමිතයි. මේ කාල සමයේ පන්දු වාර 33ක් ක්‍රියාත්මක කොට තිබෙනවා. ලකුණු 158කට කඩලු 4ක් ලබා ගන්නට මොරටු විද්‍යාලයේ සමත්කම් දක්වා තිබෙනවා. ලකුණු 158ක් ශ්‍රී සුමංගල විද්‍යාලයේ ලකුණු 5කට ආසන්න දල වේගයක් මේ අතර වාරයේ පන්දු වාර 33 දී ලබා ගන්නට සමත්කම් දක්වා තිබෙනවා ශ්‍රී සුමංගල විද්‍යාලයේ. ඉතාම හොඳින් ආරම්භයේ සිට කණ්ඩායම් දෙකම ක්‍රීඩා කළා. අද දිනේදී තරමක් උදෑසන මොරටු විද්‍යාලයේ තරමක අවදානම් සිටියා වුන් කඩලු කිහිපයක් දැවී යාම නිසාවෙන්. නමුත් ඉතාම හොඳ ඉනිම් ක්‍රීඩා කළා. මේ දෙවන ඉනිම ශ්‍රී සුමංගල විද්‍යාලයේ දුරංක සිල්වා ලකුණු 55ක් ලබා ගත්තා. ප්‍රසිද්ධ ජයවර්ධන ලකුණු 58ක් ලබා ගත්තා. යනුව නොදවි පන්දුට පහර දුන්නා විදුෂ් පීරිස් සහ සෙනිර විජේගුණ සිංහ ලකුණු 158ක් කඩලු 4කට පන්දු වාර 33කදී අතිරික ලකුණු 11ක් ඊට එකතු වී තිබුණා. ශේෂම අර්ධ ශතක දෙකක් වාර්තා වෙනවා මෙම ශ්‍රී සුමංගල දෙවැනි ඉනිමේදී තාමත් හොඳින් එම අර්ධ ශතක දෙක වාර්තා කර ආරම්භක පිටිකරු සහ ජයවර්ධන. ඒ වගේම මොරටු මහා විද්‍යාලයේ පන්දු යැවීම ගත් කල තරුෂ්ක මම හිතන්නේ අවසන් භාගයේ තමයි කැදවන්නේ. ඔහු පන්දු වාර 4ක් ක්‍රියාත්මක කරනවා. එක් නිලකුණු පන්දු වරයක්ද සමගින් කඩලු දෙකක් ලබා ගන්නවා. ලක් නිදු එක් කඩුල්ලක් ඒ වගේම සංජන එක් කඩුල්ලක් බැගින් දවාගෙන ඒ කඩුළු 4 දවා ගන්නවා. ඔවුන් අමතර ලකුණු 11ක් ලබා දී තිබෙනවා. ප්‍රථම කඩුල්ල ලකුණු 9 දී, දෙවන කඩුල්ල ලකුණු 124 දී, දෙවන කඩුල්ල ලකුණු 127 දී සහ හතරවන කඩුල්ල ලකුණු 157 දී බිත වැටෙනවා. ජයපරාජයෙන් තොරව යනවා 72 වන රන් මහා සටන නිම වෙනවා ද සොයිසා ක්‍රීඩා පිටියේදී. මේ දෙවනි ඉනිමේදී විශේෂ අවස්ථා දුරංක සහ ක්‍රිෂාන් එරංග තමයි ආරම්භක පිතිකරුවන්. දෙවනි ඉනිමේදී ක්‍රිෂාන්ට වැඩි වෙලා පන්දුට පහර දීමේ අවස්ථාව සලසා දුන්නේ නැහැ. ඔහු දැවී ගියා උඩ පන්දුවක් ලබා දීමෙන්. නමුත් රුසිත් සහ දුරංක අතර ඉතා හොඳ සමතුලිතතාවයක් දෙවන කඩුල්ල වෙනුවෙන් ඔවුන් දෙදෙනාම පිටිය සිසාරා තමන්ගේ පහරවල් එල්ල කරපු ආකාරයක් දක්වන්න ලැබුණේ. ඔවුන් දෙදෙනාම අර්ධ ශතක වාර්තා කරා දෙවනි ඉනිමේදී. විශේෂයෙන් පුල් පහරවල් එල්ල කිරීම සහ පෙරපාදයේ ඩ්‍රයිව් පහරවල් තා හොඳින් එල්ල කරා ක්‍රීඩකයන් දෙදෙනාම. ශේෂන් පිතිකරුවන් දෙදෙනා පීඩනකින් තොරවයි පන්දුවට පහර දුන්නේ. තමත් හොඳින් තමන්ට ලැබුණු අවස්ථාවෙන් ප්‍රයෝජන ගත්ත මේ පිතිකරුවන් දෙදෙනා විශේෂයෙන්ම සඳහන් කරන්නට ඕනේ. දෙක ඔවුන්ට පෙරහුරුවක් වනවා හෙට පැවැත්වන එක්දින ක්‍රිකට් තරගයට. මේ අවසන් කාල සැසීදී ලබාගත් ලකුණු තාමත් මැනවින් පන්දු ස්ථානගත කරා. ඒ වගේම පන්දු හරි ආකාරයෙන් තෝරා බේරාගෙන මේ ලකුණු 50 වාර්තා කර අවස්ථාව දුරංක අලංකාර රිවර්ස් ස්වීප් පහරවල්, පුල් පහරවල්, ලේට් කට් පහරවල් මේ රුසිත්ගේ අර්ධ ශතකය ලබාගත් ආකාරය මේ කඩුළු ලබාගත් ආකාරය හිමාස් තරුෂ්ක ඔහු කඩලු දෙකක් දවා ගන්නවා අද දවසේදී පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ දෙවනි ඉනිමේදී. දැවන්ත 6 පහරවල් 4 පහරවල් මම හිතන්නේ පිටියේ සිසාරා පන්දු ප්‍රහාර එල්ල කරා. ඒ වගේම හොඳ තරගයක් සමස්තයක් ලෙස ගත් කල ඒ තමයි ඊටම වැදගත්ම කාරණය. ඊටම හොඳ තරගයක නියැලීම.
ඒ අනුව මේ තරග සාරාංශය ශ්‍රී සුමංගල විද්‍යාලය ලකුණු 282යි කඩලු 8කට ඉනිමත් හිටෙව්වා. කවිදු ගායත්‍ර එහි ඒ වටිනාම ඉනිම ලකුණු 84ක්, ක්‍රිෂාන් එරංග ලකුණු 64ක් ලබා ගත්තා. සෙනවිරත්න ලකුණු 73ට කඩලු 2ක්, දිලාංශන ලකුණු 53ට කඩලු 2ක්, මොරටුව ලකුණු 227යි පළමු ඉනිම. එහිදී ඉසුරු ප්‍රනාන්දු අගනා වටිනා ශතකයක් ලබා ගත්තා. ලකුණු 107ක්. ඒ අනුව මෙන්ඩිස් ලකුණු 61ක්, පන්දු 209ක් වැය කරමින් ඉතා විශිෂ්ට ඉනිමක් ක්‍රීඩා කළා. ඉවසිලිවන්ත ඉනිමක්. විශ්ව ලහිරු කඩලු 5ක්, ඒ වගේම මෙවිදු කුමාරසිරි කඩලු 2ක් ලබා ගත්තා. ශ්‍රී සුමංගල විද්‍යාලයේ දෙවන ඉනිම ලකුණු 158යි තරගයේ නතර කරන විට කඩලු 4කට ජයපරාජයෙන් තොරව නිම කරන විට රුසිත් ජයවර්ධන සහ දුරංක සිල්වා අර්ධශතක වාර්තා කරා. තරුෂ්ක කඩලු 2ක් සහ සංචන අතරේ එක් කඩුලක් බෙදී ගිය. අනුව ජයපරාජයෙන් තොරයි 72 වන රන් මහා සටන ශ්‍රී සුමංගල විද්‍යාලය සහ මොරටු විද්‍යාලය අතර. අපි සූදානම් කෙටි විරාමයකට යන්නට. ඉන් අනතුරු අපි සූදානම් ත්‍යාග ප්‍රදානෝත්සවයේ සමග එකතු වන්නට. අපි යමු කෙටි විරාමයක් සඳහා. Joseph's versus St. Peter's. 50th one-day encounter. 6th April at SSC. Live on the Papare TV HD, Dialog View app and ThePapare.com, Sri Lanka's #1 sports channel. The Dialog Big Match season reignite, powering the champions of tomorrow. 30 schools, 15 titles, island-wide. Catch the action live on the Papare TV HD, Dialog View app and ThePapare.com. Powering the champions of tomorrow. Dialog, the future today. Dialog Big Match Season. හෙටලුව දිනන වීරයන් අද බලගන්වන්නට. පාසල් 30ක්, ශූරතා 15ක්, දිවයින පුරා ThePapare TV HD, Dialog View app සහ ThePapare.com හරහා උද්වේගකර තරඟ සියල්ල සජීවීව නරඹන්න. අනාගත ශූරයන් බලගන්වන Dialog අනාගතයාදයි. 18th Battle of the Girls. DS versus Mahanam. 29th, 30th March at SSC. Live on the Papare TV HD, Dialog View app and ThePapare.com, Sri Lanka's #1 sports channel. DS versus Mahanama. 18th one-day encounter. 21st April at SSC. Live on the Papare TV HD, Dialog View app and ThePapare.com, Sri Lanka's #1 sports channel. Catch the action of the Sri Lanka Tour of Bangladesh 2024 live. Enjoy 3 T20 matches, 3 ODI matches and 2 Test matches from 4th March to 3rd April. Live on Dialog Television, the Papare TV. Dialog, the official sponsor of the national cricket team.
The history maker of sport. Innovative, incomparable, unleashing an experience. The Papare TV. On the Papare TV and the Papare TV HD. On channel number 63 and 126. Sri Lanka's #1 sports channel. ශ්‍රී ලාංකීය ක්‍රීඩා විකාශනයේ මෙතෙක් අත් නොවිඳී නව්‍යතම අත්දැකීම් සමගින් ශ්‍රී ලංකාවේ අංක එකේ ක්‍රීඩා නාලිකාව. ThePapare TV, ThePapare TV HD, Dialog ටෙලිවිෂන් නාලිකා අංක 63 සහ 126 ඔස්සේ විඳින්න නරඹන්න ශ්‍රී ලංකාවේ අංක එකේ ක්‍රීඩා නාලිකාව. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Youth එකට සෙට් වෙන්න ඔයාලත් කැමතිද? Youth Plus. The Papare TV, The Papare TV HD, Dialog ටෙලිවිෂන් නාලිකා අංක 63 සහ 126 ඔස්සේ ශ්‍රී ලංකාවේ අංක එකේ ක්‍රීඩා නාලිකාව. සතුට පැතිරෙන අවුරුදු සමයේ ඩයලොග් ටෙලිවිෂන් බලන ඔයාලට මෙන්න සුපිරි වාසිය. පවුලේ හැමෝමත් එක්ක ඩයලොග් TV ඔක්කොම channel මාසයක් පුරාවට ඇක්ටිව් වෙනකම් බලන්න ඕන වෙන්නේ රුපියල් 889ක එකම එක රීලෝඩ් එකක් විතරයි. ඒ විතරක් නෙවෙයි පවුලේ හැමෝම එක්ක එන්ජොයි කරන්න ෆැමිලි හොලිඩේ එකක් දිනා ගන්න chance එකක් තියෙනවා. මේ වාසිය විඳ ගන්න අතම ඩයලොග් ටෙලිවිෂන් අවුරුදු channel pack එක ඇක්ටිවේට් කරගන්න ශ්‍රී ලංකාවේ අංක 1 ටෙලිවිෂන් රසාස්වාදය ඩයලොග් ටෙලිවිෂන්. St. Joseph's versus St. Peter's. 50th one-day encounter. 6th April at SSC. Live on the Papare TV HD, Dialog View app and thepapare.com. Sri Lanka's #1 sports channel. The Dialog Big Match season reignite, powering the champions of tomorrow. 30 schools, 15 titles, island-wide. Catch the action live on the Papare TV HD, Dialog View app and thepapare.com. Powering the champions of tomorrow. Dialog, the future today. Dialog Big Match Season. හෙටලුව දිනන වීරයන් අද බලගන්වන්නට. පාසල් 30ක්, ශූරතා 15ක්, දිවයින පුරා. The Papare TV HD, Dialog View app සහ ThePapare.com හරහා උද්වේගකර තරඟ සියල්ල සජීවීව නරඹන්න. අනාගත ශූරයන් බලගන්වන Dialog අනාගතයාදයි. 18th Battle of the Goals. DS versus Mahanama. 29th, 30th March at SSC. Live on the Papare TV HD, Dialog View app and thepapare.com. Sri Lanka's #1 sports channel. DS versus Mahanama. 18th one-day encounter. 21st April at SSC. Live on the Papare TV HD, Dialog View app and thepapare.com. Sri Lanka's #1 sports channel. Catch the action of the Sri Lanka Tour of Bangladesh 2024 live. Enjoy 3 T20 matches, 3 ODI matches and 2 Test matches from 4th March to 3rd April. Live on Dialog Television, the Papare TV. Dialog, the official sponsor of the national cricket team.
The history maker of sport. Innovative, incomparable, unleashing an experience. The Papare TV. On the Papare TV and the Papare TV HD. On channel number 63 and 126. Sri Lanka's #1 sports channel. ශ්‍රී ලාංකීය ක්‍රීඩා විකාශනයේ මෙතෙක් අත් නොවිඳී නව්‍යතම අත්දැකීම් සමගින් ශ්‍රී ලංකාවේ අංක එකේ ක්‍රීඩා නාලිකාව. ThePapare TV, ThePapare TV HD, Dialog ටෙලිවිෂන් නාලිකා අංක 63 සහ 126 ඔස්සේ විඳින්න නරඹන්න ශ්‍රී ලංකාවේ අංක එකේ ක්‍රීඩා නාලිකාව. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. යූත් එකට සෙට් වෙන්න ඔයාලත් කැමතිද? යූත් ප්ලස්. ThePapare TV, ThePapare TV HD, Dialog ටෙලිවිෂන් නාලිකා අංක 63 සහ 126 ඔස්සේ ශ්‍රී ලංකාවේ අංක එකේ ක්‍රීඩා නාලිකාව. සතුට පැතිරෙන අවුරුදු සමයේ ඩයලොග් ටෙලිවිෂන් බලන ඔයාලට මෙන්න සුපිරි වාසිය. පවුලේ හැමෝමත් එක්ක ඩයලොග් TV ඔක්කොම channel මාසයක් පුරාවට ඇති වෙනකම් බලන්න ඕන වෙන්නේ රුපියල් 889ක එකම එක රීලෝඩ් එකක් විතරයි. ඒ විතරක් නෙවෙයි පවුලේ හැමෝම එක්ක එන්ජොයි කරන්න ෆැමිලි හොලිඩේ එකක් දිනා ගන්න chance එකක් තියෙනවා. මේ වාසිය විඳ ගන්න අතම ඩයලොග් ටෙලිවිෂන් අවුරුදු channel pack එක ඇක්ටිවේට් කරගන්න ශ්‍රී ලංකාවේ අංක 1 ටෙලිවිෂන් රසාස්වාදය ඩයලොග් ටෙලිවිෂන්. St. Joseph's versus St. Peter's. 50th one-day encounter. 6th April at SSC. Live on the Papare TV HD, Dialog View app and ThePapare.com. Sri Lanka's #1 sports channel. The Dialog Big Match season reignite, powering the champions of tomorrow. 30 schools, 15 titles, island-wide. Catch the action live on the Papare TV HD, Dialog View app and ThePapare.com. Powering the champions of tomorrow. Dialog, the future today. Dialog Big Match Season. හෙටලොව දිනන වීරයන් අද බලගන්වන්නට. පාසල් 30ක්. ශූරතා 15ක්. දිවයින පුරා. ThePapare TV HD, Dialog View app සහ ThePapare.com හරහා උද්වේගකර තරඟ සියල්ල සජීවීව නරඹන්න. අනාගත ශූරයන් බලගන්වන Dialog අනාගතයාදයි. 18th Battle of the Goals. DS versus Mahanama. 29th, 30th March at SSC. Live on the Papare TV HD, Dialog View app and ThePapare.com. Sri Lanka's #1 sports channel. DS versus Mahanama. 18th one-day encounter. 21st April at SSC. Live on the Papare TV HD, Dialog View app and ThePapare.com. Sri Lanka's #1 sports channel. Catch the action of the Sri Lanka Tour of Bangladesh 2024 live. Enjoy 3 T20 matches, 3 ODI matches and 2 Test matches from 4th March to 3rd April. Live on Dialog Television, the Papare TV. Dialog, the official sponsor of the national cricket team.
The history maker of sport. Innovative, incomparable, unleashing an experience. The Papare TV. On the Papare TV and the Papare TV HD. On channel number 63 and 126. Sri Lanka's #1 sports channel. ශ්‍රී ලාංකීය ක්‍රීඩා විකාශනයේ මෙතෙක් අත් නොවිඳී නව්‍යතම අත්දැකීම් සමගින් ශ්‍රී ලංකාවේ අංක එකේ ක්‍රීඩා නාලිකාව. ThePapare TV, ThePapare TV HD, Dialog ටෙලිවිෂන් නාලිකා අංක 63 සහ 126 ඔස්සේ විඳින්න නරඹන්න ශ්‍රී ලංකාවේ අංක එකේ ක්‍රීඩා නාලිකාව. Catch the excitement real. නැවතත් 72 වන රන් මහා සටන අද දවසේදී පැවතුණා. අද දවසේදී සහ ඊයේ දිනේදී පැවතුණා මොරටුව Tyronne Fernando ක්‍රීඩාංගණයේදී ජය පරාජයෙන් තොරවයි තරගයේ නිමාව දකින්නේ පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලය සහ මොරටුව විද්‍යා අතර පැවති මේ 72 වන රන් මහා සටන. කාසී වාසී ජයග්‍රහණය කරා මොරටුව විද්‍යාලය නායකයා ආරාධනෙන් ප්‍රථමයෙන් පන්දුවට පහර දීමට ශ්‍රී සුමංගල විද්‍යාලයේ කණ්ඩායම ඔවුන් ප්‍රථම ඉනිමේදී දකුණු 282ක් ලබා ගත කඩලු 8කට ඉනිමාත් හිටවීමෙන් අනතුරුව මොරටු විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 227කට සීමා කිරීමට ශ්‍රී සුමංගල විද්‍යාලයේ පන්දු යවන්නන් සමත් වුණා. එහිදී ලහිරු කඩලු 5 අවස්ථාවක් ලබා ගත්තා. ඒ වගේම ඉසුරු ප්‍රනාන්දු අනර්ග අර්ධ ශතකයක් වාර්තා කර පන්දු 124කදී මෙන්ඩිස් ඔහුට අනර්ග සහායක් ලබා දෙමින් පන්දු 209කට මුහුණ දී ලකුණු 61ක් ලබා ගත්තා. පන්දු යැවීමෙන් කුමාරසිරි කඩලු 2ක් ලකුණු 48කට ඒ වගේම විශිෂ්ට පන්දු යැවීමක නිරත වුණු ලහිරු ලකුණු 63කට කඩලු 5ක් ලබා ගත්තා. එන අනතුරුව ශ්‍රී සුමංගල විද්‍යාලය තම දෙවන ඉනිම සඳහා පිටියට පිවිසියා. ඔවුන් ලකුණු 158ක් ලබා ගත්තා කඩලු 4ක් දෙවී දිනේ අවසන් වන විට එහිදී අර්ධ ශතක ද්විත්වයක් වාර්තා වුණා. ජයවර්ධන ලකුණු 58ක් ලබා ගත්තා. මේ ආකාරයෙන්ුයි මේ දින දෙක පුරාවට මම හිතන්නේ වැඩි ගෞරව දිනාගත්තේ එක් කාලයන්හිදී කණ්ඩායම් දෙක. තමත් හොඳ 72 වන මහා ක්‍රිකට් තරගයේ තමත් හොඳ ආකාරයෙන් කණ්ඩායම් දෙකේම ක්‍රීඩකයන් දක්ෂතා දක්වන ආකාරයක් අපිට දැක් ගැනීමට හැකියාවක් ලැබුණා. විශේෂයෙන් ප්‍රථම දිනේදී වැඩි ගෞරව දිනාගත්තා ශ්‍රී සුමංගල විද්‍යාලයේ ක්‍රීඩකයන්. මෙම තරගයේ පුරාවට අර්ධ ශතක 6ක් එක් ශතකයක් ඒ වගේම පන්දු යැවීමෙන් කඩලු 5 අවස්ථාවක් ඒ වගේම තාමත් අනර්ග උඩ පන්දු කිහිපයක්ම මේ දවස් දෙක පුරා මේ තරුණ පාසල් ක්‍රීඩකයන් ඉතාමත් හොඳින් මේ තරගය විචිත්‍රවත් කරා. අද අවසාන දවස ඒ වගේම හෙට පැවැත්වීමට නියමිතයි මේ විද්‍යාල දෙක අතර එක්දින මහා ක්‍රිකට් තරගය. කෙසේ වෙතත් මේ 72 වන මහා සටන ඉතිහාසයට එක්වන්නේ ජය පරාජයෙන් තොරව අවසන් වූ 57 වන තරගය ලෙසින් මෙය සුමංගල විද්‍යාලය අවස්ථා 8කදී ජයග්‍රහණය කර තිබෙනවා. ඒ වගේම මොරටු විද්‍යාලය අවස්ථා 7කදී ජයග්‍රහණය කර තිබෙනවා. අවසන් වතාවට මේ ජයග්‍රහණය කරේ 2010 වසරේදී මොරටු විද්‍යාලයේ කණ්ඩායම. කෙසේ වෙතත් ඔවුන්ට හැකියාවක් ලැබෙනවා මොරටුවේම මෙම 72 වන රන් මහා සටනේ කුසලානය රඳවා ගන්නට. අද දවසේදී මේ දින දෙක පුරාවටම ThePapare හරහා පන්දුවෙන් පන්දුව විස්තර අපි ඔබ වෙත ගෙනාවා. බලමු අද දවසේදී කඩලු බෙද වැටුණු ආකාරය. උදෑසන පටන් තමත් හොඳින් දිනේ ආරම්භ කරමින් පිටියට පිවිසේ පන්දුවට පහර දීමට මොරටු මහා විද්‍යාලයේ කණ්ඩායම තමත් හොඳින් පීඩනයක් කෙල්ල කරා පන්දුව ශ්‍රී සුමංගල විද්‍යාලයේ පන්දු යැවීමේ බලයනිය. එහිදී විශේෂයෙන් මතක් කරන්න ඕනේ විශ්ව ලහිරු. ඔහු කඩලු 5 අවස්ථාවක් ලබා ගත්තා. අපි බලමු මෙන්න මේ ඊයේ දිනේදී මොරටු මහා විද්‍යාලයේ නායකයා දැවී ගිය ආකාරය මෙන්න අද උදෑසන ප්‍රථම පන්දු වාරයේදීම තමත් හොඳින් ප්‍රථම කඩුල දැවී ගියා. ඉන් අනතුරුව ක්‍රියාත්මක වුණා විශ්ව ලහිරු දෙවන කඩුල්ල ඔහු ලබා ගත්තා. ඒ වගේම තමත් හොඳින්
මොරටු මහා විද්‍යාලයේ ක්‍රීඩකයන්ට අවස්ථාවක් ලබා දුන්නේ නැහැ. ස්ථාවර වන්න ප්‍රථම පන්දු වාර කිහිපයේදී ඒ වගේම මෙන්න රසිකගේ දෙවන කඩුල්ල මෙන්න දිනේ කැපී පෙනෙනම උඩ පන්දුව මම හිතන්නේ ජාත්‍යන්තර මට්ටමේ උඩ පන්දු රැක ගැනීමක්. නතුරුව දිගින් දිගටම විශ්ව ප්‍රමුඛ පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලීය පන්දු යැමේ බලයනිය තර්ජනයක් කළ කරා මොරටු මහා විද්‍යාලයේ පිතිකරුවන්ට. යනුව මොරටු මහා විද්‍යාලීය ප්‍රථම ඉනිම ලකුණු 227කට සීමා කිරීමට ඔවුන්ට හැකියාවක් ලැබුණා. අද දවසේදී මෙන්න වේග පන්දු යවන්නන් තාමත් හොඳින් දක්ෂතා දැක්කව. අපි මුළුත් සඳහන් කරා තරමක් තනකොළ තියෙන තනනිල්ලක් හම්බුනේ මේ දවස් දෙකේදීම. තාමත් හොඳින් එහි ප්‍රයෝජනය ලබාගත් මොරටුව සුමංගල පන්දු යවන්න. මන් කලින් සඳහන් කර ආකාරයෙන්ම සුමංගල විද්‍යාලයේ අවස්ථා 8කදීත් මොරටු විද්‍යාලයේ අවස්ථා 7කදීත් මෙම රන් මහ කුසලානය රැගෙන යාමට සමත් වී තිබෙනවා ඔවුන්ගේ පාසල් වලට. ඒ වගේම අවස්ථා 57කදී අද තරගයේ ඇතුළත්ව ජය පරාජයෙන් තොරව මේ මහා ක්‍රිකට් තරගය නිමව දැක තිබෙනවා. කෙසේ වෙතත් ජය පරාජය නොලැබුණත් කණ්ඩායම් දෙකේම ක්‍රීඩකයන් ඉතාමත් සාර්ථකයි විශිෂ්ට අන්දමේ දක්ෂතා දැක්වුවා මේ දින දෙක පුරාවටම. දැඩි අවුරශ්මියක් මැද්දේ තමන්ගේ පාසල වෙනුවෙන් කැපවී මේ දින දෙක පුරාවටම මෙම තරුණ ක්‍රීඩකයන් පන්දුවෙන් පිත්තෙන් ඒ වගේම පන්දු රැකීමෙන් තාමත් හොඳින් දක්ෂතා දැක්වුවා. එහිදී විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ මෙම මහා තරගයේදී වාර්තා වුණු එකම ශතකය ලබාගත්තේ ඉසුරු ප්‍රනාන්දු. ඉසුරු ප්‍රනාන්දුට අද දවසේ ඉතාමත් සුවිශේෂී වනවා. ඔහු නිෂාන් මදුෂ්ක ශ්‍රී ලංකා ජාතික ක්‍රිකට් කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකයාගේ බාල සොහොයුරු තාමත් හොඳින් පිටිය පුරා පන්දු පහර එල්ල කරමින් හොඳ පාද චලනයක්ද සමගින් තාමත් කලකට අමතක නොවන ශතකයක් රැස් කිරීමට ඉසුරු ප්‍රනාන්දු සමත් වුණා. ඉසුරු ප්‍රනාන්දු මොරටු මහා විද්‍යාලයේ උපනායකයා අද වනවා. මේ ඔහුගේ පන්දු පහර තාමත් හොඳින් කල්යල් මැන ස්වීප් පහරවල් රිවර්ස් ස්වීප් පහරවල් ඔහු මුළු පන්දු පිටියම උපයෝගී කරගන්නවා. හොඳින් පන්දු යවන්නන්ගේ උපක්‍රම අවබෝධ කරගනිමින් මම හිතන්නේ පීඩනය මැද ගොඩ නැගුණු තාමත් සුවිශේෂී ලකුණු 100ක් කලකට අමතක නොවන ලකුණු 100ක් මේ මහා ක්‍රිකට් තරග ඉතිහාසයට එක් කරනු ලැබුවා. එසේනම් අපි සූදානම් ත්‍යාග ප්‍රදාන උත්සවය සඳහා යොමු වීමට හරිත් පෙරේරා සිටිනවා අප සමගින් සම්බන්ධ වෙන්නට. Thank you very much for your presence and patience. Having successfully concluded the 72nd Battle of the Goals between Sri Sumangala College and Moratu Maha Vidyalaya, we are now ready for the presentation ceremony. Take this opportunity to cordially invite our presentation party. Our chief guest, Sumangalian, Mr. Ravin Vikramratna, Vice President of Sri Lanka Cricket, who has the distinction of scoring 100, picking up 5 wickets, including a hat-trick at this big match. Principal of Sri Sumangala College, Mr. Ravindra Pushpakumara. Principal of Moratu Maha Vidyalaya, Mr. Ruan Arambepola. Secretary, Sri Sumangala College Past Cricketers Association, Mr. Chamara Piris. President, Old Moratuwa Vidyalayan's Sports Club, Mr. Isuru Fernando. Fueling the spirits of the 72nd Battle of the Goals with unprecedented support as a platinum sponsor, Naturab Group of Companies Director, Treasury and Strategic Planning, Sumangalian, Mr. Dinesh De Silva. Fueling the spirits of the 72nd Battle of the Goals with unprecedented support as a gold sponsor, Shopimo Panadura, Sumangalian, Mr. Srimanta Ranasurya. Fueling the spirits of the 72nd Battle of the Goals with unprecedented support as a silver sponsor, Singer Sri Lanka PLC, Sumangalian, Mr. Shamendra Das, Area Sales Manager. Dedicated to nurturing talent and empowering champions, Dialog Asiata PLC, Sri Lanka's premier connectivity provider and prolific promoter of sports in Sri Lanka,
powering the 72nd Battle of the Goals. From Dialog Asiata PLC, Mr. Prashant Costa, Senior Manager, Marketing Operations. Gentlemen. We have had a solid game of cricket in very good spirits. Ladies and gentlemen, put your hands together for the two teams. Can we have a round of applause? Thank you very much for the entertainment provided over almost 200 overs over the 2 days. First of all, we cordially invite Mr. Srimanta Ranasurya Sumangalian, Managing Director of Shopimo Panadura, for the first few presentations. Tokens of appreciation for the match officials. Match Commissioner Mr. Kasun Devapriya. Match referee Mr. Ravi Puncheva. Officiating umpires, Mr. Chamara de Souza. Mr. Ravindra Kottachi. Mr. Sisira Prabodh de Silva, the standby umpire. We thank Mr. Srimanta Ranasurya. Cordial inviting Principal of Moratu Maha Vidyalaya, Mr. Ruan Arambepola, for the next set of presentations. Medals and certificates to be presented by him to the Sri Sumangala College team and the staff and management. We start off with Viducha Peris, Captain. Kavindu Gayatra, Vice Captain. Vishva Lahiru, Sri Lanka Under-19 National Player. Rasika Dilshan. Duranka Silva. Manmita Kahapalarachi. Akila Vedamulla. Senira Vijay Gunasinghe. Mevindu Kumarasiri. We thank Mr. Ruan Arambepola.
Cordial inviting Secretary Sri Sumangala College Past Cricketers Association, Mr. Chamara Piris. We continue with the rest of the team. Krishan Eranga. Neksha Iddamalgoda. Dinal Veerasinghe. Sandeep Veerasinghe. Bihanga Silva. Anuhas De Silva. Rusit Jayawardena. Head coach Asela Pereira. Assistant coach Dinuka Godakanda. Master in charge of cricket Priyankara Nandasena. We thank Mr. Chamara Piris. Cordial inviting Principal Sri Sumangala College, Mr. Ravindra Pushpakumara. Certificates and medals for the Moratu Maha Vidyalaya team, coaching staff and management. Mahit Apuhami, Captain. Isuru Nidarshana, Vice Captain. Denet Situmina. Sandun Suarez. Akalanka Priyadarshana. Himash Tarushka. Hasindu Gimsara. Kanchana Nimshan. Situm Silva. We thank Mr. Ravindra Pushpakumara. Cordial inviting President Old Moratu Vidyalayan Sports Club, Mr. Isuru Fernando. Rest of the team, Sandanet Yampat. Sanjana Seneviratna. Malit Shehan.
Shehara Sandesh. Nishita Dilanjana. Vihanga Netsara. Vihanga Nimsara. Head coach Sanjay Disanayaka. Assistant coach Ruchira Silva. Teacher in charge Pubudu Jasuria. We thank Mr. Isuru Fernando. Now we get to the individual awards of this match and thank our chief adjudicator, the match referee, Mr. Ravi Punchiheva. Cordially inviting Sumangalian Mr. Shamendra Dayas, Area Sales Manager, Singer Sri Lanka PLC. This for the best batsman, Isuru Nidarshana of Moratu Maha Vidyalaya, the only centurion, and I am told it is after 48 years that a Moratu Vidyalaya player has made 100 and almost 1.5 decades that 100 had been made in the Battle of the Goals. Well played, congratulations. Next we cordially invite Mr. Srimanta Ranasurya Sumangalian, Managing Director of Shopimo Panadura. Best Bowler Vishva Lahiru of Sri Sumangala, 3 in the first innings, 5 wicket haul in the second. Congratulations to you, Vishva. We thank Mr. Srimanta Ranasurya. Cordially inviting Sumangalian Mr. Dinesh De Silva, Director, Treasury and Strategic Planning of Naturab Group of Companies. The best fielder, Rasika Dulchan of Sri Sumangala. I would believe that spectacular one-handed catch running in from the long offense. Congratulations to Rasika Dulchan. We thank Mr. Dinesh De Silva. Cordially inviting Mr. Prashant Costa, Senior Manager, Marketing Operations of Dialog, Asiata PLC. Man of the match, Vishva Lahiru of Sri Sumangala, a record 6 big match appearances, a match bag of 8 wickets on top of a wonderful half century. Congratulations to you, Vishwa Lahiru, and we thank Mr. Prashant Costa. The Singer Sri Lanka Challenge Trophy is to be presented hereafter. Cordially inviting Chief Guest Sumangalian Mr. Ravin Vikramratne, Vice President of Sri Lanka Cricket, Principal of Sumangala College Mr. Ravindra Pushkumara, Principal of Moratu Maha Vidyalaya Mr. Ruan Arambepola. In lieu of a first innings lead of 55 runs and some outstanding cricket in the respective innings, the trophy is presented to
Vidusha Peris, captain of Sri Sumangala College, Panadura. We take this opportunity to once again thank the two teams for excellent sportsmanship and spirit over the 2 days of cricket, and certainly our presenters for being present here. The battle goes on for yet another day with the limited overs game coming up at the same venue. We wish them all the best. We certainly hope for best of the weather and hope to see you tomorrow morning at the start of that one-day encounter. From the presentation area, we say a big thank you to all of you. Good night and take care. එයාකාරයෙන් තමයි 72 වන රන් මහා සටන අවසන් වන්නේ. ඊයේ සහ අද දෙදින පුරාවට පරදුර ශ්‍රී සුමංගල විද්‍යාලය සහ මොරටු මහා විද්‍යාලය අතරයි මේ තරගය පැවැත්වුණේ 72 වෙනි වතාවට. ඉතාමත් හොඳින් මේ විද්‍යාල දෙකේම ක්‍රීඩකයින් කරට කර තරගයක් දුන්නා. කෙසේ වෙතත් තරගයේ ජය පරාජයෙන් තොරවයි අවසන් වන්නේ. මේ යෝන් ක්‍රීඩකයන් මේ දවස් දෙක පුරාවට පිත්තෙන් පන්දුවෙන් ඒ වගේම පන්දු රැකීමෙන් මනා දස්කම් දැක්වීමට සමත් වුණා. මේ ශ්‍රී සුමංගල විද්‍යාලයේ දෙවන ඉනිම එහිදී තර්ක ශතක දෙකක් වාර්තා කිරීමට සුමංගල පිතිකරුවන් දෙදෙනා සමත් වුණා. සමස්තයක් විදිහට ලකුණු 158යි කඩලු 4කට සුමංගල විද්‍යාලයේ අවසන් ඉනිම. මේ තරගයේ පුරාවට එක් ශතකයක් අර්ධ ශතක 6ක් සහ පන්දුවෙන් කඩලු 5 අවස්ථා එකක් ඒ වගේම තාමත් විශිෂ්ට ගණයේ උඩ පන්දු කිහිපයක්ම රැක ගැනීමට මේ විදුහල් දෙකේම තරුණ ක්‍රීඩකයින් සමත් වුණා. මේ මොරටු මහා විද්‍යාලයේ පන්දු යැවීම ලක් නිදු එක් කඩුල්ලක් ඒ වගේම සංජන එක් කඩුල්ලක් දවා ගන්නවා. තරුෂ්ක අද දවසේ සාර්ථකයි අවසන් භාගයේ පන්දු අර 4ක් යොමු කරා එක් නිලකුරු පන්දුවරයක් සමගින් ඔහු ලකුණු 12කට කඩලු 2ක් ලබා ගන්නවා. දෙවැනි මේ කඩලු බෙදවැටීම ලකුණු 9 දී ප්‍රථම කඩුල්ල, දෙවන කඩුල්ල ලකුණු 124 දී, තෙවන කඩුල්ල ලකුණු 127 දී, හතරවන කඩුල්ල ලකුණු 157 දී බෙදවැටෙන්නේ. අමතර ලකුණු 11ක්ද සමගින් සුමංගල දෙවැනි නිම ලකුණු 158යි කඩලු 4කට. සමස්ත සාරාංශය සුමංගල ප්‍රථම ඉනිම ලකුණු 282යි කඩලු 8කට ඔවුන් නිම අත්හිටවනවා. එහිදී අර්ධ ශතක ත්‍රිත්වයක් වාර්තා වෙනවා. ගාත්‍ර ලකුණු 84ක්, එරංග ලකුණු 62ක්, ඒ වගේම පන්දුවෙන් සෙනවිරත්න ලකුණු 73කට කඩලු 2ක්, ඒ වගේම දුලංචන ලකුණු 53කට කඩලු 2ක් ලබා ගත්තා මොරටු මහා විද්‍යාලය වෙනුවෙන්. ඉන් අනතුරුව පන්දුවට පහර දීම සඳහා පිටිට පිවිසියා මොරටු මහා විද්‍යාලයේ තම ප්‍රථම ඉනිම ලකුණු 227කට සියලු දෙනා දැවි ගියා. එම ඉනිමේදී එම ඉනිම ශක්තිමත් වුණේ ඉසුරු ප්‍රනාන්දුගේ ශතකයේද සමගයි. ඔහු පන්දු 124ක් වැය කරා ඒ ලකුණු 107 ලබා ගන්න. ඔහුට අනගි සහායක් ලබා දුන්නා මෙන්ඩිස් පන්දු 209ක් තුළ තාමත් ඉවසිලි වන්ත ලෙස පන්දුවට පහර දෙමින් ලකුණු 61ක් ලබා ගත්තා. ඒ වගේම අද දවසේ තරගයේ වීරයා ලෙස සම්මාන හිමි කරගත් ලහිරු පානදුර විද්‍යාලයේ කණ්ඩායමේ ක්‍රීඩකයා ශ්‍රී ලංකාව අවුරුදු 19න් පහළ කණ්ඩායමට නියෝජනය කර විශ්ව ලහිරු කඩලු 5 අවස්ථාවක් ලකුණු 63ක් පමණක් ලබා ගත්තා. ඉන් අනතුරුව අද හවස් භාගයේ ශ්‍රී සුමංගල විද්‍යාලයේ දෙවන ඉනිම ලකුණු 158යි කඩලු 4කට දවස අවසන් වෙන විට එහිදීත් අර්ධ ශතක දෙකක් වාර්තා කිරීමට ශ්‍රී සුමංගල විද්‍යාලයේ පිතිකරුවන් සමත් වුණා. එහිදී ජයවර්ධන ලකුණු 58ක්, සිල්වා ලකුණු 55ක් ලබා ගත්තා. කැපිපෙන්න පන්දු යැවීමක නිරතුණු තරුෂ්ක අවසන් භාගයේ පන්දු අතරගෙන කඩලු 2ක් ලකුණු 12කට ලබා ගැනීමට සමත් වුණා. සංජන එක් කඩුල්ලක් ලබා ගත්තා. සමස්තයක් ලෙස තරගය නිමා වන්නේ ජය පරාජයෙන් තොරවයි. මේ දින දෙක පුරාවටම ThePapare සමගින් එකතු වී ඔබට පන්දුවෙන් පන්දුව විස්තර ගෙනීමට විශාල මහන්සියක් ගත්තා ThePapare කණ්ඩායම. මෙම තරගයේ පමණක් නොව මේ මහා ක්‍රිකට් තරග සමය තුල සියල්ලම ආවරණය කරගනිමින් පන්දුවෙන් පන්දුව ඉතාමත් සුපැහැදිලි දසුන් සමගින් ඔබ වෙත රැගෙන ඒමට ThePapare කණ්ඩායම සෑම විටම උත්සාහ කරා.
Papare වෙබ් අඩවිය හරහා Dialog TV නාලිකා අංක 127න් එවැගේම Dialog View app හරහාද අපි නිරන්තරයෙන් ඔබත් සමගින් මේ 72 වන රන් මහා සටනේ සියලු විස්තර ඔබට සමීප කිරීමට අපි සැදී පැහැදී සිටියා. එහි සාර්ථක ප්‍රතිඵල නෙලා ගනිමින් අද දවසේදී තාමත් සාර්ථක මේ 72 වන රන් මහා සටන පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලය සහ මොරටු මහා විද්‍යාලය අතර සාර්ථක ලෙස අවසන් කිරීමට ThePapare අපිට හැකියාව ලැබුණා. ඒ වගේම අපි ඔබට ආරාධනා කරනවා දිගටම අපිත් සමගින් රැඳී සිටින්න තරග රාශියක් සූදානම් කර තිබෙනවා. ඒ වගේම හෙට දවසේදී මෙම ක්‍රීඩාංගණයේදීම මේ දෙවිදුවල් අතර එක් දින මහා ක්‍රිකට් තරගය 31 වන එක් දින මහා ක්‍රිකට් තරගයද පැවැත්වීමට නියමිතයි. එයත් මේ ආකාරයෙන්ම සුපැහැදිලි දසුන් ඒ වගේම විස්තර ਵਿਚාරයෙන් ඒ වගේම සියලුම ආකාරයේ තාක්ෂණික උපාංග භාවිතා කරමින් නවීන තාක්ෂණය භාවිතා කරගෙනමින් ඔබට ගෙනීමට අප සූදානම්. හෙට දවසේදී තරගය ආරම්භ වන්නේ උදෑසන 9:30ට ද සොයිසා ක්‍රීඩාංගණයේ මෙම ක්‍රීඩාංගණයේමයි පැවැත්වෙන්නේ. ශ්‍රී සුමංගල විද්‍යාලය සහ මොරටු මහා විද්‍යාලය අතර 31 වන එක් දින මහා ක්‍රිකට් තරගය හෙට දිනේදී පැවැත්වීමට නියමිතයි. එයනුව ඊයේ සහ අද මේ 72 වන මහා ක්‍රිකට් තරගයේ සමගින් සම්බන්ධ වෙච්ච ThePapare හරහා Dialog TV නාලිකා අංක 127න් ඒ වගේම Papare වෙබ් අඩවියෙන් ඒ වගේම Dialog View app හරහා අපිත් සමගින් සම්බන්ධ වුණු ඔබ සියලුම දෙනාට අපගේ ස්තුතියි. ඒ වගේම හෙට දවසේදී තවත් සමග එක්වන ලෙස ඉල්ලමින් ඔබට සමුදීමටයි මේ සූදානම. සුවබර රාත්‍රියක්.